අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝධ රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. So first you have to enjoy the game because if you are doing you are playing for sake of it ඒක වැඩක් වෙන්නේම නෑ. වා enjoy කරොත් තමයි ඒකේ result එකකුත් එන්නේ. ඒකයි මම believe කරන දේ if you work hard, if you have the passion for that, I think anyone can do it. So if there's a young schoolboy cricketer watching this, what advice would you like to give him to become successful in his career? So I started with 2 children. Art school started with 2 children in one small room in my house. Sort of segmenting of society is because we have a poorer class. We used to have a middle class, which we no longer have in Sri Lanka. I don't know what happened to that. You can do maths, you can do sciences, you can do economics and business and all those beautiful subjects. But at the end of it, the economic world now wants creative people to think of how to turn. අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝධ රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. COVID-19 වෛරසය මිනිස්සුගේ පෙනහළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළුපටු නොවේ. කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙනහළු පිළිබඳ පසු විපරමස් සිදු කර නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්. කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගතයේ දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙනහළු යහපත් තත්ත්වයෙන් පවතීද යන දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්. සෑම විටම ඔබේ සුවසෙතට මඟ කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිර්වද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට
ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්. සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලේ ක්‍රියාකාරී කොවිඩ් වෛරසයට එරෙහිව සය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසායි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේදැයි දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කරගැනීමේ නියත හැකියාව ලීසන් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලේ නිරෝගිමත්දැයි දැනගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයකට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LTA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දැයි අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LTA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. Over a horizon of more than 150 years, Aitken Spence has expanded its presence across the globe by engaging in many pioneering projects. We are the first Sri Lankan company to venture into port management overseas, conducting port efficiency enhancement and strategic investment in the port sector under a public-private partnership overseas. Aitken Spence is the largest shareholder of CINEC, which is Sri Lanka's largest private higher education campus and maritime academy. As the
pioneer in freight forwarding, Aitken Spence is renowned for its air and ocean freight, customs brokerage, and express services, with a growing presence in the region and beyond. As Sri Lanka's largest logistics service provider, Aitken Spence offers an unparalleled gamut of supply chain solutions. Aitken Spence maritime freight logistics presence spans across the South Atlantic, Indian and South Pacific Oceans. Sustainability has been integrated across our business. Among many pioneering projects, Aitken Spence is the first Sri Lankan company to invest in a waste-to-energy power project in the nation. Our pioneering spirit and our global partnerships have augmented Sri Lanka's strategic importance in the arena of global trade and e-commerce. Ace it today with Aitken Spence. So I started with 2 children. Art school started with 2 children in one small room in my house. Sort of segmenting of society is because we have a poorer class. We used to have a middle class, which we no longer have in Sri Lanka. I don't know what happened to that. Good day, ladies and gentlemen, and welcome to TV Royal 21, where we strive to be a force for good. On today's episode of Sit Down, we have the lovely Mrs. Shamala Pinto Jayawardena. Mrs. Jayawardena, welcome. Hi. And yes, so today we are ready to explore the world of fine arts and hopefully have a constructive discussion on why fine arts and artistic expression in Sri Lanka is so important. First of all, Mrs. Jayawardena, thank you so much for inviting us into your home and having us here. I'm sure you are very busy these days as your school is in full swing. So thank you for taking time out of your day to have us here. We'll get right into it. First of all, can you tell our viewers a bit about yourself? Yeah, so I'm Shamala Pinto Jayawardena. I'm a fine art graduate. I've been in teaching all my life, but the interesting part is that teaching only has not been in the cards for me, being a fine arts person. And what I ultimately wanted to do was to share my talent and the capabilities I saw in children in such a way that they would take it up as a profession, which Sri Lanka up to date is not encouraging the way it should encourage when you take it in terms of the quantity of children who are talented and the amount of places that these children can go to and the amount of people that are qualified to guide these children along so that they will go and make career artists. Right. Now I'll have to explain to you who a career artist is. We'll take that later. But this art school is now 20 years old, so it goes as Shamala School of Art. Right. And for the 20 years, we have achieved quite a bit. And I think one of the greatest things that we have achieved is to be recognized by British Council Colombo and Pearson Edexcel UK as a center. With 2 children. Art school started with 2 children in one small room in my house when my children were really small, and I used to do adult classes also then, so I had a couple of adults who used to come and paint. But this is art school that has grown to being what it is now. We are over 175 children at a time, but of course with COVID we have had we have been affected very badly, but that again is due to parents being very concerned about
sending their children out. Definitely. But art school also has had a little bit of a laurel on its head because this last exam, the Excel exams that the kids sat, both GCSE and IGCSE, I had straight A's and I had 2 A stars. So I had 10 of them sitting, 12 of them sitting, and I had all A's and 2 of them were A stars also. And I, in fact, suggested to the family also that I now give up, that I retire, because I don't think any teacher can have it as good as that. Right. So that was absolutely fabulous. And that was under extreme conditions where it was extreme pressure, because I was working from home and the kids were working from their homes. And it was just only technology that saved us. Right. So just only technology teaching, and to be able to get all that was, I think, fantastic. Well, now I don't think that the word laurel is in any way ill-fitting, because you are known as the doyen of the Sri Lankan art scene. However, what first got you interested in the fine arts? Was it your upbringing? Was it your schooling in any way? I think from the time I was small, Arvind, I have been one of those kids who was always encouraged. So like most children are blessed in Sri Lanka, I also had my grandparents around me, to the point where I can't even remember where my parents were, because I had both sets of Archies and Sias behind me. Right. And they used to all the time encourage me. All the time my things were on the wall. It was all over the place. In fact, I had one grandmother who used to invite all the cousins into the house and say, Shyamala is having an exhibition. And I don't even know that I'm having an exhibition, but she has put up everything that I am doing. And every couple of weeks, everything I'm doing is put up. And the whole family comes for dinner and goes through this. And I remember Archie telling me how when I was small, I used to get into Ammi's saris and her tok-tok shoes and lay some chairs on in the garden. And we had this huge aralia tree. So I used to break the aralia leaves and keep 5 or 6 chairs in the garden. Those were the drawing books. Then I used to bring aralia mal, and those were the children apparently. Right. And I used to take a quota to the hand, it seems. I don't know from where that came, because I never got hammered with a quota. But I certainly used to get it seems. And Archie says I used to go around explaining to the flowers, which were supposed to be the children, that they should look at the sky, look at the movement of the clouds, all that, and start their art lesson. So this was when I was 6 years. Right. So I think I had it in me. So great things, seemingly, it starts from small beginnings. I think so, yeah. Now, what role does art play in your students' lives? Because it is clear to me, it seems, that art does play an important life, or the central role in your life. What role does it play in your students' life? Yeah, I think that's very important, because one of the questions that parents ask when they bring their children in who are talented is, what kind of prospect will my child have if my child did art? So I think that is the bottom line. Financial wise. Yeah. Bottom line for any parent, because Definitely. any parent wants to know, where will my child go after doing art, especially when you look at Vihara Mahadevi. Right. And you see all those children keeping their things out and hoping that somebody will stop a car and buy something. Yeah, they think that every child who does art is going to end up there. And very often in Sri Lanka, we don't realize that the market for art and design is one of the widest. You know, people go and buy the beautiful furniture. They go and buy beautiful clothes, beautiful shoes. Where do you think it comes from? Does it fall from the sky? Somebody has designed it. Why do people go for labels? What are these labels? They are all artists behind it. Right. Different artists, but they're all artists. So to get there, you have to have people who are qualifying in fine arts, qualifying in art and design all the time. Because if you don't have it, then you don't have the other end of it.
That's the market. Yeah. So this is what I keep explaining to parents when they ask me this question: can my child do this? I remember once a parent asked me, the amount of money that I spend on my child for her to learn art, will she be able to pay back? Wow. I almost fell off my chair. Honestly, I was seated here, I almost fell off. And then again, I thought to myself, no, justified. Right. Parent is thinking in terms of they are going to spend out of their savings, Right. and they want the child to do well. Well, of course, I don't think a child should be paying a parent back. That is not why we do things for our children. But nevertheless, I think what they meant was, can this child earn? Right. Can this child, be self-sufficient and do a good job? So at this point, it's very, very important for young people to know that the market outside is waiting for creatives. Right. It's waiting for creative people. You can do maths, you can do sciences, you can do economics and business and all those beautiful subjects. But at the end of it, the economic world now wants creative people to think of how to turn a bad economy into a good economy. Right. Now you can't do that because you did maths. You can't do it because you did econ. You have to be able to do it because you did art. Because you did art and design. Right. And because you have that creative ability. Yeah. So I think the important thing is for people out there as parents to understand that creative education is paving the way for the new norms, as it is now. Right. That we are calling an era that is called the new normal. So what is the new normal? And in the new normal, what are you wanting? What is the marketplace wanting? The marketplace wants not many numbers to do carrying a file and putting an envelope. That day is gone. Right. That era is gone. The market wants creative people to turn things around, to take the same block that has been working and turn it around so that it will work for many more people. That it will work for many more countries, that it will work for the interior of your country. Right. Right? And so that education and opportunity can be taken to what we call less opportune. Right. The less to have. Very often why we have this whole sort of segmenting of society is because we have a poorer class. We used to have a middle class, which we no longer have in Sri Lanka. I don't know what happened to that, right? And then we have this plush top class, as it were, right? And in the middle, you have a hole. Right. You have a nothing. You have a black hole. Right. Into which you and I are all falling in. All the time we are falling in, all the time we are trying to climb up. So this has to be stopped. Right. And for it to be stopped, creativity is the best target. There is no point you and I holding placards and standing out. No man is going to stop doing what he is doing. Right. Or what she is doing. Right? So the best thing to do is for us to be wise and give our children the tools that are needed for them to stand straight and on their own and be honest people. Right. Yeah? So that is very important, I think, in education, and I see it as a fall. I see education falling at that point. Right. And I think that is where we need to now do some sort of take remedial measures, because I can see it falling very badly. Right. Now, with the advent of the COVID-19 pandemic, people are calling this time in our lives the Great Reset. Now, in your opinion, if we were to enact
widespread reforms in the education system, how would we plug in the sort of creativity that the youth of Sri Lanka and indeed the global youth community need? How would we enact that change? See, I have actually written down something called the yellow brick path. Right. I've actually written it. During COVID, I sat down, and this was something that I had written earlier, and I sort of took it up and rewrote it. Right. And restructured it. And why I did it was for anybody who's interested in plugging in this situation where children are extremely desperate to do well, parents are extremely desperate to do well, but we are having problems. We can't send our money for a child who's studying outside at the moment. Right. Our children's bank accounts on that side are getting closed by banks on this side. Right? So we are having huge problems that nobody is talking about. So at a time like that, the question you asked, how do we do this? What are the tools we give our children? I think the best thing to do is to understand that we have a left brain and a right brain. Right. Our left brain does all the factualizing, the what do you call it, the reasoning, looking for questions, answering them, studying the sciences, studying the maths. All that comes from our left brain, the reasoning part. Then our right brain has all the aesthetics. Right. On that side. That's the colorful side of our brain. Right? Now, there was a professor about 5 years ago. He was actually knighted by the Queen, Right. Queen Elizabeth, for the research that he made. He was from the University of Cambridge, and he made this beautiful research on the fact that the left brain alone does not make a balanced human being. Now, this is what I have been saying from the day I started this art school. Right. Right? I have always maintained that the left brain alone is not going to take any human being anywhere. That is why you have doctors molesting nurses. Right. That is why you have doctors raping the patient who came with some problem. That is why you have doctors also jumping off the cliff, some building or the other. That is why you have accountants playing out. That is why you have all kinds of highly profiled people doing the most underrated things. The reason is that they are surviving only with their left brain. Right. Now, this is why we say you need the left brain and the right brain to compensate. This is why I know of doctors who are more and more taking into painting. I know of doctors who are taking into photography. Why? Because they can see even at a later stage in their life, my goodness, my life has been eaten up by just doing one thing only. I mean, look at the life of a man who is every day running from one hospital to another hospital. He's making money. But at the end of it, look at his life. His tires will be screaming in his car. You know? Right. Keep aside his wife who screams. So, all of this put together, you can see that if the right brain gives a certain amount to the left side is when it goes hand in hand, that it goes in balance. So the fact that parents need to understand that their child, just as much as a child would go for tuition. Now I know of children who sit 8 subjects, 9 subjects for O-level, and all 9 subjects are tuition also. What is the meaning of this? These are children who are normally average, right? So the child effectively is sitting for 16 to 18, 19 subjects. The same amount, and you're paying the same amount for tuition, you're paying the same amount in school as fees, sometimes doubled up.
right? And parents don't think that the brain of the child has to take all of this. And a pressured child can easily commit suicide, Darwin. Right. That child can come to that place in life where nobody seems to be on the side of that child. Now that's what happens at suicide, when it's suicide, where you come to that place where you feel nobody is on your side. And it is a very big problem in Sri Lanka. It is a huge problem amongst young people, and young people are not willing to talk about it to their older people, to the Right. older generation, because the older generation thinks, right, I couldn't do this, I couldn't go to Cambridge or Oxford, you jolly well go. So you jolly well go. You are packed off. All that is saved is now put on this child, and this child goes. What about that child who went and committed suicide because he was on quarantine in Singapore? He was on quarantine and he was told not to come out. Some other child went to get a bottle of water. This fellow was found fault with. He was told to pay a certain amount fine. He couldn't handle it. Now, why couldn't he handle it? Because only one side of his brain is functioning. Other side was completely blank. If this child's both sides of the brain was functioning normally and he had been inculcated when he was much, much younger, that boy would never have lost his life. He would have had the resources with him to cope. Yes, he would have had the resources with him. That's the correct word. Right. With him. With him. Not with anybody else. Inculcated with not to oneself. call amma or not to call tata. But for him to realize, now bad thing. I did the wrong thing. Singapore means business. So now I did the wrong thing. Now I have to face the consequences. What are the consequences? Pay this up now. If I have to be locked up for a day or two, then I have to go through that also, right? So this left and right brain function has to be taken seriously, I think, by Sri Lanka now. It's time we did this. Right. Yeah, and whether people do art or whether they do music or whether they do dancing or whatever they do, for goodness sake, do something. Right. Yeah, because that is where the entire mind will work from. Right. So would you say that the right brain essentially captures the spirit? The spirit of the human body is located in the right brain, meaning it houses the creative juices that flow within all of us, and it pushes humans as a species to do things that are not just for survival. Would you agree with that? Totally, Arvind. The right brain is like my sari. Look at my sari today. Full of color. Yes. I believe in this life. I believe in a life that is to be celebrated. I believe in a life that is beautiful. And I believe in a life that has a lot to offer to young people. And I believe that every young person, in that young person, is that creative hub. You know, when Picasso, Pablo Picasso, whom we all know, right? When he said, every child is born a creative. What happened when he grew up? He left a question mark. He didn't answer it. Right? The reason why he said this was because he himself can see what on earth is happening in the world. Every child is born with it. Everybody has it. It just depends. Now all of you today, you all are all part of a crew. You all are each separated your duties. And you are doing this. This is such a creative thing for you to do. You know, it doesn't have to be paint and paintbrushes to call it creative. It doesn't have to be that you have to sing or play an instrument to call it creative and right brain. It's all of this. This is creativity. And I really salute the young crew that you have here. Because for me, I was enjoying watching the way you all were very quietly doing everything, beautifully getting everything organized. That's the right brain at work. So you can now afford to go anywhere in the world. My goodness, anybody will grab you. If I had a CV of yours, I will grab you.
because I know it's somebody who can work in an environment with other people and do beautiful things, has an eye for beautiful things. So that is what fine arts develops. Right. Fine arts develops that eye. And I think it's interesting that you say that what we do here is also a form of fine arts, because I think what comes to mind when the average person thinks of fine arts is, right, all right, we have a canvas here, we have a bucket of paint, you put the paintbrush in and draw a masterpiece, maybe it will sell, maybe it won't. Why do you think that stigma exists, where people are trying to constantly box in fine arts into one discipline or the other, when it's not? It can't be boxed in, it can be many things and it can be put to use in many different ways. Do you have any measure of understanding as to why people try to box fine arts into this corner of society, and why people make sure that it just stays in that box? Well, in the box education, Arvind, is very much part of Sri Lanka. That is who we are, right? If you take the A-level syllabus out of the subjects that I did, I sat A-levels in 1979. Right. Right? This is now 2021. Syllabus hasn't changed. Right. The teachers who taught the notes from that notebook are still reading the same notes from a yellow page of a notebook. Teachers who have taught science for the last 10 years are carrying the same notebook from class to class. Now the government has revised the syllabus so many times, they say. Teachers are not revised. Teachers are teaching, carrying the same notebook that some Damayanti wrote or some Mark wrote or whoever. Right? So what is happening to our children? The same thing is being vomited out. The same thing is being put inside to digest. The same thing is vomited again. Right? Now, in the whole creative process, like you were asking, if we are to change, we have to change the mindset of teachers. I dare not touch on that topic right now because it's like a sore thumb in Sri Lanka, the whole question of teachers. But I would like to say this. If I had the opportunity and if I had the need to stand on the road and say, I'm not going to teach these children till you pay me what you have to pay me, or till you treat me better than you are treating me now, you know what I would do? I would make sure that I live in a way where people treat me right. Interesting. Right. Arvind, why have you come back looking for me? I knew you like that. Why did you come back? If I haven't touched your heart, you don't have to come back. So teaching, now I do a teacher training now for primary school and for art teachers. One thing that I say when I do it is, if you want a child to like the subject you are teaching, then the child has to like you and love you. The child has to love you first. Then only comes the loving of the subject. If you have a muspentu teacher, you thought you'll love your subject. To me, muspentu subject, you'll call it. Right? Definitely. Yeah. So if you want to have your children, now the teachers have this thing about how children have to be disciplined. My entire life I have spent, I'm past retirement age now. Entire life I have spent without punishing one child. I've been teaching in regular schools all my life. The first principal that I went to ladies college first, she never let me go from there. Actually, my intention was when I got my results that I was going to go and set up my own thing and,
Right. do a whole artist job. But this lady never sent me off. She said, nothing doing, you're not going because you have an eye for children, you wait. And I did stay. My entire life I was there at Ladies, and in between I did a few other things because I didn't work when I had children. It's very, very important for a child to respect your teacher. So art, when it comes to art, it is always that the children love you. And if you have respect for your children, and if you are all the time looking to see how you can make this child better. I remember, I'll give you a very good example. I had this child in school who used to walk into drains and fall into drains, and when you look at her, she's sitting inside the drain with her legs inside the boku and she's reading a book. Then when you look at her, her hair is all over the place. She's like a real scamp. Then when you look at her inside the assembly room, now she's sitting and drawing. So the cops call her and she gets copped, right? This child, everybody thought, oh my gosh, what is this child going to do? The child ended up designing the Shakespeare Theatre. Right. In England. Well, I'd say that's how fine arts influences people, and that's how creativity supplements logical thinking, as you said. Quite an interesting discussion we are having here, Mrs. Shyamala Pinto Jayawardena, on the sit down with TV Roll 21. We'll be right back, ladies and gentlemen, after this short commercial break, and we will catch you on the next one. Welcome back, ladies and gentlemen, to TV Roll 21, where we strive to be a force for good. We are returning with the sit down with Mrs. Shyamala Pinto Jayawardena, with whom I am having a very interesting and eye-opening discussion on fine arts and creative expression in Sri Lanka. Now, we were having quite the conversation, Mrs. Jayawardena, about how fine arts and developing the right brain in the youth of Sri Lanka can help us economically and from a mental state of view, and help us become better rounded individuals. However, all that said, let me please allow me to play the role of devil's advocate for a bit, because there is quite the vocal community in Sri Lanka that say that fine arts is next to nothing in terms of practical value. It sounds harsh, and it is very harsh, but that sort of misunderstanding of fine arts does persist to this day when information is freely available and free flowing. Why do you think that stigma exists in the first place in fine arts and in artistic craft in Sri Lanka? Arvind, I think if to answer your question, I think we have to go to the bottom of it, and that is the parental norms. Right. You know, in Sri Lanka, if you brought up a son and he became a doctor, then his marriage market goes up. And then if you have a daughter and your daughter was sent to medical college and she became a doctor, then her prospects for getting married, even if her teeth were at the back of her head, would be possible, right? So this being said, the general concept that Sri Lankan parents, generation after generation, because one generation is taught by the next generation, like that, you are continuously being taught. Right. So you are continuously learning this wrong learning, as it were, by feeling that your child had to be a doctor, engineer, or a architect came very recently into that fold of things, accountant. And then you have good proposition, you know, a good matchmaking system that then will get into place, and then comes the dowries. You know, the whole, this much of purchase and this amount of gold, and Now, in a situation like that, when you bring fine arts into the whole picture,
and a child comes and says at home, I want to do fine arts, if the father had cholesterol, man will have a heart attack. If the mother had any sort of background of people in the family having, a slightly offness, she will be off permanently. Why? Because this is not heard. This is not heard at all. When I wanted to do fine arts in my home, right? Now my parents come from Moratua, and Tati had 4 other sisters. Mm-hmm. Do you know that the 4 sisters sat Tati down and told him, look, if you allow this child to do fine arts, she will remain a pauper, and we will all have to get together to feed her. Mercifully for me, my father turned round and I heard this conversation. This is how I know it, not that Tati told me. Mercifully, he turned round and said, if she wants to be a happy pauper, let her go and be a happy pauper. Let her do her art. That's what she has done all her life. Now to stop her would be like very funny, very silly. Let her go and do it, right? Every day of my life, Arvind, I thank the Lord for him. I really thank my stars for him, because had he not made that decision and allowed me to do what I am doing, this flare in my life I wouldn't achieve, and with it I won't be touching so many lives I have touched. I can't stop telling you the quantity of young people I have sent through. And the reason for it is no greatness of mine. It is simply that I have met very talented young people, and I have just, sort of nurtured them. This is like having a lovely river, and sometimes when you have a few boulders here and there, nice big ones, tinier ones, polished ones, you just keep them like that, the river flows like that, no? So I look at myself as a teacher like that. I look at myself like that, and it's a matter of having these lovely personalities coming in, learning, becoming fantastic people as they go out, and being given this award and that award and achieving this and why? Because that creative window was open for them. Right. So coming out of that normal thinking and coming out of the box, which Sri Lankans by nature are scared to do. I'll tell you a small little thing that will give you a very good example. Something that I tell all my bigger children here. I tell them, if you are scared to stand on that chair and jump, I will teach you how to jump and not break your legs. Because what you need to know is not to stand, but you need to know that when you fall, that you can take the fall. You must know how to jump, not to break your legs, not to break your back. And I think that is the most important thing in education, not just creative education, but in education. Because in education, you have to teach a child that child has to take risks. So this entire stigma comes from the institutions that we have in place, this education that values accountants and economists and bankers and doctors and things of the sort. And it also comes from, I suppose, the protective mentality of parents and the whole parenting culture we have set in place in Sri Lanka. It is that stigmatizes and stifles the growth of creativity and the growth of fine arts in Sri Lanka. Now, this is interesting because my opinion would be Sri Lanka has slowly come around to accepting art. Is this an ongoing process, or is it just me? Because I feel like Sri Lanka has slowly started to become more and more accepting of the applications
of fine arts. We see more designers, we see more people going into fashion. Is that the case? It has changed, nevertheless. So, hard work on the part of lots of people in the education facility, it has changed. It needs to change more. It needs to be more in line with what is happening in the world. Right. So that, I think, is something that all of us in education have to do, because it's very easy just to bring up somebody the way you know how, but the fact that you know how is not enough is something that we have to now as teachers understand, and as adults. Right. So it is a work in progress, very much so, and we are behind the times when it comes to the promotion of fine arts and creative thinking and critical analysis in Sri Lanka. Is there a relationship between the promotion of fine arts and the development of the right brain, as you so succinctly put it? Is there a correlation between relation to that? Well, the relationship, I think, is when you allow both left and right in a good coordination, in a good balance. With the creative abilities comes another side of the human being, and that is opening people to become more compassionate, more selfless, more giving, and also in the process of all of that become more sensitive. Right. If you look around you today, you will find a lot of insensitive people. Especially under these COVID conditions, you will see lots of insensitivity for the sensitive people also that are there. I must say that. Sri Lanka is a beautiful place now and it's very diverse. So you get the other side also. But the aesthetic brain growing creates that ability for sensitive people. So when there are sensitive people, when there are people who are feeling and able to think, then you have a society that does not need to scream about things and demand things, and because you know the art of making it happen for yourself. Right. You have learned, you know, with both sides of a brain functioning, you are a balanced person. So balanced people don't stand on the road with placards. Balanced people don't go and take what belongs to another man, including his wife, if possible, which people don't feel bad to do in this day and age, right? So the reason why this has to grow is so that that other side, the socio-mental, physical growth of a society should grow there. So I think that is the answer to that question that you asked, because for society not just to have art and design people, not just to have designers or whoever, but to have a society that is integrated in terms of respecting somebody's religion, respecting somebody's belief, not making vulgar jokes, dirty jokes in front of somebody who is not your religion, or wearing t-shirts of some religious person on yourself. These are, I would call it, like weird, third grade things for a society to do. The reason why society is doing this is because of this whole balance not being there. Right. So teach your child a little bit of art. It won't harm you, but it will be a huge thing for the world. It will be a huge thing for your country. Yes. So to summarize this entire conversation that you and I have been having,
finer arts and the promotion of creativity and art as a whole not only allows people to develop themselves, but it also leads to the greater benefit of the nation and indeed the whole world, because it teaches the entire community of Sri Lankans that one must be compassionate, one must be sincere, one must be creative, and all of it would lead to the greater benefit of society. And I think, in my opinion, this has been hugely eye-opening, because you can't have economic, physical progress without our humanity and our innate passion and creativity walking in lockstep along that journey. So this has been quite interesting. As we are nearing the end of our program, would you have anything to say to our viewers who are watching at home and might be looking to you for a source of inspiration, and some closing words? I think what is most important is to nurture the abilities of young people when they are very young. Because as they grow older, there are lots of other things that get added on to their time. Time becomes of greater sense, and children very often don't have enough time on the calendar, as it were. Yeah, but going forward, I think a nation needs creative people. And if you look at the world today, you can see that the world has come to a deadlock in many, many ways. I don't have to name them, because general news every day shows you that something is happening somewhere. So the answer, especially through a pandemic, now we have come through a pandemic, we don't know what the next day is going to have for us. In a situation like that, the only thing that might help our youth, our younger people, is if they have had that creative ability in them developed, so that it can be used at a point. Right. So whatever the aesthetics, whatever the artistic quality of it, right? I think it is very, very important for all young people to have a creative, idea generating, critically analyzing time in their general school curricula. Now, this is why I told you earlier that I have written a document, and that document is about this. It is about trying to develop and nurture that curricula that will help young people to learn how to be out of the box people. Think out of the box, think completely differently, but according to the need that society has. So I think this thinking out of the box and being happy people at the end of it will make a nation happy naturally, no? Because the young people in that nation are happy. Yes? So I think ultimately what we want is a happy nation. So let's be happy. Well, what a way to end things off, Mrs. Javardhana. Thank you for inviting us into your home and allowing us to conduct this sort of program that has hopefully opened the eyes of many of our viewers watching today. And of course, many thanks to our viewers watching from home on the Sit Down with Mrs. Shyamala Javardhana on TV Roll 21, where we strive to be a force for good. We will catch you on the next one. So until then, stay home and stay safe. Good day, ladies and gentlemen, and welcome to Wings on Change on TV Royal 21, presented by the media unit of Royal College, where we strive to be a force for good. Today, we are accompanied with the esteemed Miss Anoka Abhiratna. Miss Abhiratna, good to have you here. Thank you for joining us. All right, let's get it started.
Miss Anoka Abhiratna is an esteemed eco-environmentalist and eco-conservator and activist who is well known the world over for her exploits and activities and making a change for the better. Alright, let's get started with the question. Now ma'am, could you tell us a little bit about yourself and tell the viewers who you are and what you do? Sure. Thank you first so much for having me here today. A little bit about myself is, I went to Bishops, but before that I also lived abroad because my family used to live in different countries, Right. and especially places like Japan, Right. where I learned a lot of ethics about hard work. Mhm. And in terms of getting more involved with the environment, that happened when I was younger, obviously. When the tsunami happened, I don't know if you remember it, but when the tsunami happened, it was really bad for the whole country, for a lot of countries. And at that point, me and my friends, we tried to replant a mangrove conservation program of sorts back then. But it was really just, a bunch of friends, pretty much like y'all, trying to come together and do something because we couldn't stand and, see something like that happen again. And then it grew to where it is today. And I think of course, we've had a lot of support from lots of different people, from school, from different types of other people, including communities and all of that as well. But I wanted to become a vet when I was younger, which is why I studied bio. But I think life found me in very different ways, still contributing to helping animals, which is what I want to do at the end of the day. So was it your background and early childhood that pushed you into this field or guided you? Pushed would be a bit harsh. Yeah, of course. I would say a lot of factors because I've loved animals since I was, a kid, and I still have 2 dogs at home, 2 cats, and 2 other foster dogs that I look after their expenses and things. So it's really about trying to make sure not just pets, but also other animals like elephants or leopards, who are very much under a lot of threats in Sri Lanka at the moment as well. It's about kind of understanding the impact that we have and trying to minimize. So I think, yes, a lot of things like my childhood interests, me being a part of the Young Zoologists Association, going to the zoo, all of those things really, kind of, I think, contributed a lot to where I am today. Well, that might be encouraging to our young zoologists all over the island. However, you don't hear a lot about a Sri Lankan getting elected as environmental head of the Royal Commonwealth Society. So that must be a big deal. Could you tell us a little more about that? Sure. It is an immense honor for sure. And I'm very humbled to be elected as well. I think it has a lot to do with the fact that people now understand that it's more about delivering impact rather than empty words. So I think all those things really contribute to helping, because I know a lot of Sri Lankans work really hard. So I hope some of you guys end up there too someday. And it's really about people understanding that and supporting people who want to make a difference and have that experience and have the hands-on expertise as well to make those changes happen. So could you tell us a little bit more about what your duties are as head, as environmental head of the Royal Commonwealth Society? Sure. So what we work on at the moment is about amplifying voices, especially young voices, to make sure that the voices about climate change, all of that, contributes to something that we call upstream policy making. Right. So it's about taking the voices that you have at the grassroots level, young kids who may not even have access to a phone, making sure that all those voices come in together and kind of contribute to creating policies and legislations or laws that make sure that not just animals but the environment can be protected. And that's so important because the environment needs to be protected for us and the future. This is interesting because too often you hear about think tanks and organizations that waste away entire voices and entire days on campaigns that amount to next to nothing. That seems to be a rough but true reality here in Sri Lanka, because grassroots organizations too often take up a worthy cause, spend immense resources and spend on more than they have,
and it amounts to next to nothing. So would you say that your organization acts as a catalyst for those voices and make sure those voices are heard and make sure policy and legislation is changed and made in accordance with sustainability? All right. Absolutely, yes. And I completely understand and echo your thoughts. I mean, you would have seen plenty of webinars and all of these things happening online, especially during the pandemic lockdowns, right? And in some ways, it's very sad how people seem to be getting used in some ways as well, without getting something tangible at the end of the day. Because what needs to happen is all of these voices, whatever that happens, needs to translate into action. And so often you don't see the action happening. So that's something that we're striving to change. And something that I'm very passionate about is making sure that action happens at the end of the day, because it's so easy to talk, right? And action is something you must be very familiar with, because your heroics with the Mangrove Act and the the Animal Welfare Bill is well known in Sri Lanka. So what were the reasons behind you getting those petitions to government? What was the thinking behind it, and what did you hope to achieve there? So for me, with the Animal Welfare Bill, because it was the most recent, I woke up on that day and I saw it across like social media, and I have dogs, right? It was so heartbreaking to see that, and without thinking too much about it, I just started a petition, and that's actually the most signed petition in Sri Lanka at the moment. And the thinking behind taking it to a government official was kind of creating a responsibility of sorts. It was more like, this is what the people want, and our taxes are actually paying for it. So there should be something happening, and here is the proof that so many people want this change happening, right? So there was a bit of thought going on behind it, because then the Animal Welfare Bill had been stagnant in Parliament, in lower Parliament actually, for about 10 years at that point. 10 years is a long time. And a long time to, when you really think about everything that's happening around you, especially in Sri Lanka, because you need change to happen fast. I mean, you would have seen the endangered Black Panther, all of those things, right? Like the black leopard. And it's tough to see these things happening and not have something really coming up that would protect these animals, right? I mean, you have so many different types of laws and legislations, but at the end of the day, if they don't protect the animals and support the people, what's the point, right? Definitely, I agree with your thoughts there. So, would you say that Sri Lanka's bureaucracy, in some way or the other, stands in the way of true change and true action, and instead acts as an echo chamber for politicians to just speak empty epithets and words and not do much? Would you say that that was an issue that you faced? So at the point of us going in and handing that petition over, it actually got taken into Parliament. Right. So for us, that was a bit of a win, because we saw things moving once, they saw that people really wanted this bill moving, and even other ministers actually expressed their support and things like that to help it move forward. And there were lots of discussions that were going on with stakeholders, because something that we also found out was that it's not so cut and dry. It's not so easy and, as easy as we think, because there are some groups who don't want animal welfare coming into sectors. For example, I'm a vegetarian, right? But I know a lot of people eat chicken. So chicken farmers don't really like it. There are other farmers who don't like these things either. So these are the realities at the ground. So because they don't want to be spending too much for taking too much of like care of the animals that are being transported for slaughter, right? So these are the realities, and this is what they're also trying to kind of figure out how to address the farming for food aspect, as well as making sure that the wild animals are supported as well. So it's a bit complicated, I would say, when you really dig deep. But yes, there is things like a lot of action happening, and I hope it goes all the way there. Now, all of that is well and good, and I'm really happy that affirmative action has a place in Sri Lanka, that it does not get bogged down with policymakers and legislative assembly. However, it's interesting that you brought it up, that it's not so cut and dry and it's not so black and white. This is a nuanced topic. There are a lot of people involved with a lot of conflicting interests. Some would say
and I have heard this at certain points in my life as well, that animal welfare, affirmative action, thinking about the environment and climate, these are all well and good. But at the end of the day, these are things reserved for more developed nations to think about. We should put our own economic growth at the forefront of our collective consciousness as a Sri Lanka. We should not be thinking about saving stray animals. What is your response to this baffling mindset almost? That's an interesting point for sure, and a really good point. I think it's because people don't understand the economics behind, for example, saving a stray animal and getting that animal off the road, making sure that animal is neutered, right? Because if you look at let's get down to like the whole money aspect, right? The economics aspect, because that's what countries are supposed to care about, right? The bottom line. But if you look at it, imagine a dog having maybe about 10 more puppies, right? That puppy, if it was near the highway, could get run down, and a vehicle could crash because of it, endangering maybe 4 people going in there, right? You could have another dog who could be maybe going in eating chickens in a chicken farm, right? We could have another dog who goes and bites somebody and that person gets rabies, right? So the real economics comes down, and rabies is a very expensive vaccine, right? If you look at it, there's a whole course, and even if you go to the hospital, I mean, you might get it for free if you go to a local hospital, right? But the real cost of it is offset by taxes, right? And that's just the smallest example of it, I suppose. When we talk about stray dogs and the cost of vaccination and all of that, scaling upwards from that word, I sense that this might be a point, but I don't know. I'm here to have a conversation. So now that we talk about the economic aftermath of not taking proper care of our environment and not conserving it, would you say that Sri Lanka would suffer a lot if we did not heed the proper attention to our environment and protecting and conserving it? We can talk about the aspects of tourism, for example, and the ecological damage. We are surrounded by oceans, of course, and erosion is a huge issue. So these issues are not brought to the forefront of the Sri Lankan consciousness. Would you say that there is a large cost to bear because we are so ignorant about it? I mean, yes, I think it's also 2 sides of the story. There's a lot of ignorance for sure, because people seem to think, oh, I may gihilla gas palat, hitawanne, that sort of thing. People try to look at it from that point of view, like it's just a tree or it's just, a wild animal. But the reality is there's also that point where a lot of people kind of get really busy with their own lives, that they don't have time to pay attention to things like affirmative action either, right? So what I think is, if you really dig down, really dig deep, from looking at oil spills to even looking at things that were happening in Sri Lanka, for example, the black leopard, right? That could have brought in a lot of people who wanted to see that animal. Even if you look at places like Mimure, right? It's gone now, right? Like people used to go there because of the natural environment, because how it used to look like, all of those things. Same with a lot of lakes, a lot of areas in Sri Lanka. And I know people keep saying that we need to become like Singapore, but what we really need to do is play to our strengths, where we have this incredible environment, which has, in fact, in reality, if you look at the ecological value of it, for example, the Cambridge University has a lot of data on it and how they sort of put a price on environment. And some of this comes to about $143 billion, right? So there are ways to calculate the services, we call it environmental services, that it provides for humans and animals both. So in reality, there's a lot that goes on that people may not be aware of or may not understand just yet. But yes, definitely, Sri Lanka is losing out a lot by not making sure that, that we take care of the environment, because people will also get quite sick coming up in the future. You have a lot more asthma if you live in cities. You have people ingesting a lot more plastics, right? And these things accumulate in your body. And over the years, you have a rise in cancers, all these other diseases that come up as well. So I suppose the gist of it would be that by not playing to our strengths when we are already so
privilege to have such huge biodiverse ecosystem on our island. We are missing out a lot and in racking up an unpayable debt of sorts by not playing to our strengths and not taking care of what we have. This is interesting because you brought up the fact that Sri Lankans are busy people. We have our own lives to worry about. We have the livelihoods of our families and our loved ones to take care of. So naturally, I think it would be justifiable to a huge extent that not thinking about the environment would be morally justified because people have stuff to do. What would be certain steps that the average Sri Lankan can take to minimize their footprint on the environment and make sure that they do their fair part to protect the environment? So there's a lot people can do in reality, but I know there is this whole concept of putting the burden on the people only. But in reality, a huge part is also played by corporations, right? Like, for example, I used to work in corporate at one point in sustainability, and I learned a lot about how it goes in, the bank of sorts. And there is a lot that corporates can do to reduce that carbon footprint, as opposed to, say, a couple of people. Now, I don't use, single-use plastics on a daily basis, right? But even if a couple of people cut it down, if you go out there to a beach or somewhere, you will definitely see a bunch of bottles, right? You'll see a lot of packets of different types of beverages and things like that. And that's not going to end until maybe people stop drinking those things, which are quite unhealthy, by the way. There's a lot of sugar in those that are really making people unhealthy. But if you really look at it from the point of view that corporates need to also do better, that you need to switch to better alternatives. You can't be putting out so much of plastic on a daily basis as well. So there's a lot that comes into play there when you really think about it as well. Right. Some would say that you are the Sri Lankan Alexandra Ocasio-Cortez because the American senator there has been hugely influential in implementing the Green New Deal, they say, on making the United States the world's most industrialized and most advanced superpower, on making that economy completely sustainable in the near future, which is within reach. It is ambitious, yes, but it is within reach, theoretically, they say. Now, that great figure in American history has other interests as well, such as equality and inclusivity. Would you say that your life is also varied like that? Would you say that inclusivity and making sure that equality has a place in Sri Lanka is a key interest of yours? I mean, it's very flattering, and thank you for saying that. But I mean, she's amazing on her own as well. So for me, I think I do care about making sure that communities have access. For example, right now, a team of ours is delivering low-cost cookers in Amblipedia just right now. So that's why I was a bit tied up before. But it's more about making sure that people have access to information as well, right? So that people know that everything that you see needs to be questioned, right? Critical thinking. That part really needs to come in to understand how societies work, how communities work, and capitalism is obviously not the only way, right? If you see a lot of people are actually quitting jobs in the city and going back to their hometowns and doing organic cultivation, right? Like there are lots of different alternatives that you can do to, have a much better life. And yes, definitely equality is so important because it's about making sure that each and every person has the capacity to make those decisions for themselves and not necessarily be forced because of circumstances that they're in. And in some ways, the Sri Lankan education system is really great because you do get access to go to, for example, free schooling, right? And that's a huge asset if you really think about it, if you had to pay massive, vast amounts. And I don't think people in Sri Lanka really understand that sometimes, how expensive it is. Now, I got a full scholar when I went to uni, but if you had to pay for it, like for example, if you had to pay for Colombo Uni, or Mora or wherever, right? It's a massive cost if you had to pay, really go and put in the full price.
and it's offset by the costs and the taxes of the people who work hard. And in some ways, I feel that people may not necessarily value that and want to give back to make the country better as well. So it's so important to kind of understand that, and because I know Sri Lanka is a bit of a small place when you really think about it, but it's also about helping each other to make the country better, because it's honestly high time. Do you think that our generation, meaning Generation Z or millennials, whatever you want to call it, have the capacity to be a force for good? Do you think that we, as a growing generation that is growing in importance and their place in society, have the capacity to enact reform, societal change, and widespread policy reform? Do you think that we have that capacity to do better? Absolutely. I think because in a lot of ways, we also have social media, right? So you can't hide things anymore, right? So it's a really great way of kind of paying attention and bringing attention to issues. For example, if you see someone harming an animal, you can immediately take a video, submit it in court as evidence, right? So these are really incredible tools that you have now, and that you can use to the maximum to make that difference happen. And I think in a lot of ways, if you look at how companies are changing their whole outlook, right, over the past 10 years to now, if you look at, say, even 5 years ago, companies weren't so, keen on sustainability or environment, but now they're like, oh no, Gen Z is gonna fall off our radar and they won't buy our stuff if we don't turn green, right? So that's power right there. So yes, absolutely. I firmly do believe that, because it's a generation that is a lot more open, a lot more real, right? A lot more genuine, and wants to really make that change happen. And you're not necessarily bogged down by interests that you may have that tie you to, I gotta make money out of XYZ. You don't have that issue. So, yeah. All right. So, as we are moving on to the end of the program, would you have anything to say to this powerful new generation? Yes, absolutely. Use your voice for good, right? And make sure that you kind of bring people together. Come up in groups, bring a lot more people together if you can, and make sure that you go out there and figure out what your passion or your cause is and make it a part of your lifestyle, and make sure that you go out there and make that difference. All right. Thank you, Ms. Abhiratna, for joining us on Winds of Change on TV Royal 21, where the media unit of Royal College strives to be a force for good. We'll catch you on the next one. Until then, stay safe and have a nice day. COVID-19 වෛරසය මිනිස්සුගේ පෙන්හළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළු පටු නොවේ. කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙන්හළු පිළිබඳ පසු විපරමස් සිදු කර නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්. කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගතයේ දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙන්හළු යහපත් තත්ත්වයෙන් පවතීද යන දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්. සැමවිටම ඔබේ සුවසතට මග කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිරවද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්.
සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලයේ ක්‍රියාකාරීත්වය පිළිබඳ LDA දත්ත වාර්තාවක් ලීසන්ස් රෝහලේ පමණක්ම ඇති මෙම CT ස්කෑන් යන්ත්‍රයෙන් ලබා ගැනීමට හැකිවීම සුවිශේෂී කරුණක්. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ පෙනහළු යුගල පිළිබඳව පසු විපරමක් කිරීමට අවශ්‍ය වන්නේ වෛරසය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසායි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේදැයි දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කර ගැනීමේ නියත හැකියාව ලීසන්ස් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලය නිරෝගිමත්දැයි දැනගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LDA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දැයි අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LDA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. Over a horizon of more than 150 years, Aitken Spence has expanded its presence across the globe by engaging in many pioneering projects. We are the first Sri Lankan company to venture into port management overseas, conducting port efficiency enhancement and strategic investment in the port sector under a public-private partnership overseas. Aitken Spence is the largest shareholder of Sinec, which is Sri Lanka's largest private higher education campus and maritime academy. As the pioneer in freight forwarding, Aitken Spence is renowned for its air and ocean freight, customs brokerage and express services, with a growing presence in the region and beyond. Sri Lanka's largest logistics service provider, Aitken Spence offers an unparalleled gamut of supply chain solutions. Aitken Spence maritime freight logistics presence spans across the South Atlantic, Indian and South Pacific Oceans. Sustainability has been integrated across our business. Among many pioneering projects, Aitken Spence is the first Sri Lankan company to invest in a waste-to-energy power project in the nation. Our pioneering spirit and our global partnerships have augmented Sri Lanka's strategic importance in the arena of global trade and e-commerce. Ace it today with Aitken Spence. So I started with 2 children. Art school started with 2 children in one small room in my house. Sort of segmenting of society is because we have a poorer class. We used to have a middle class, which we no longer have in Sri Lanka. I don't know what happened to that. You can do maths, you can do sciences, you can do economics and business and all those beautiful subjects. But at the end of it, the economic world now wants creative people to think of how to turn
අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝද රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි. ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. A bustling urban community set among a vibrant mixture of modern life and colonial buildings. It is home to one of the most important terminals in Asia, which is also one of the biggest artificial harbors in the world. This city has been a hub of trade since ancient times, with its roots extending as far as 2000 years ago. Residing on the banks of the Kalari River, it was given the name Kolontotal, which was one of the many names it was called throughout the ages. This thriving metropolis in the Emerald Isle is what you know today as Colombo. Colombo has been rapidly developing in the recent ages. What aspect of the city do you think has changed the most? In Colombo, I think I agree that Colombo has been developing very fast since the recent past, and I feel what is mostly visible as far as the development is concerned is the infrastructure development.
The infrastructure development, when I say it includes the road network, especially the road network, because in the past we had only two main roads, if I remember that. But now we have the Marine Drive, we have the duplication road, and in addition we have a very good road network, and the roads are being done very well. And then in addition, most of the old buildings have been broken down and they have been turned into commercial and residential apartments, towers. And in the past we had only one tall building called Selinko building, but now we have several towers in the Colombo city, which makes it very nice. As Colombo possesses a natural harbour, it was known to Indian, Greek, Persian, Roman, Arab and Chinese traders over 2000 years ago. In around the 8th century, Arabs began to settle in Colombo, mostly because the port helped their businesses by allowing them to control much of the trade between the Sinhalese kingdoms and the outside world. As a city, Colombo is very different from other places in Sri Lanka. What do you think that makes it so unique? Colombo in the past was the capital of Sri Lanka, but now it has been converted to the commercial capital of Sri Lanka, and the administrative capital is Sri Jawatanpura Fort. And the Colombo has evolved, the Colombo city has evolved so much, unlike other cities of Sri Lanka. A new era dawned in the annals of Sri Lankan history with the advent of the Portuguese, who began to occupy strategic centers in the coastal region of the island since the year 1505, starting from Colombo. With the help of the Dutch, the Sinhalese kings were able to expel the Portuguese from Sri Lanka in 1658. In 1776, the Dutch handed over their possessions in the island to the British without any bloodshed. In the end, British troops defeated the Sinhala kingdom of Kandy and became the first European power to rule the entire island of Sri Lanka. This history is engraved into the heart of Colombo, and the various colonial era architecture present throughout the city holds evidence. This prominent city is home to a multi-religious, multi-ethnic and multicultural community. The population of Colombo consists of a vast ethnic diversity, which is mainly a mix of Sinhalese, Sri Lankan Tamils and Sri Lankan Moor. There are also smaller communities of people with Chinese, Portuguese Burgher, Dutch Burgher, Malay and Indian origins living in the city. Colombo is the most populous city in Sri Lanka, with over 600,000 people living within the city limits. Well, I received my education in a multicultural, multi-religious school, and my school gave me the foundation to walk around, hang around with people of various religions, various cultures, and I think I consider myself as
one of the luckiest to have been associating people of multicultural, multi-religion. As mentioned earlier, Colombo is a vibrant city with multicultural events and fairs. Its most popular cultural festival is the celebration of Buddha's birth, enlightenment, and death, all falling on the same day. In Sinhala, this magnificent event is known as Vesak. The Sinhalese and Tamil Aluth Aurudda is a cultural event that takes place in the month of April. This is the New Year celebration of the Sinhalese and Tamil people. The festivities include many events and traditions that display a great deal of Sri Lankan culture. Since there is a large number of Muslims living in Colombo, Eid-ul-Fitr and Eid-ul-Adha are two Islamic festivals that are widely celebrated. Coming to the end of the year, Christians celebrate Christmas. Even though Sri Lankan's Christians only make up just over 7% of the population, Christmas is one of the island's biggest festivals. What is the most rewarding thing about getting older in Colombo? From my young days, I have always liked meeting people, and then I have met in Colombo all sorts of people from all walks of life. So, and also there are quite nice and where I have enjoyed visiting such places like the museum, for instance, then the old Parliament building, and the two oldest hotels that we have in Colombo, that is Golfish Hotel and Grand Orient Hotel, which is called Taprobain Hotel, and especially the Elizabeth Jetty, where the visitors from overseas visited Colombo by ship. Elizabeth Jetty, that was one of the famous jetties in Colombo. And then there have been, we have quite nice old buildings, like the Independence Square, then the Gangarama Temple, and I feel that above all, driving around in Colombo on a Sunday morning had been my favorite since my childhood. Colombo has a range of tourist attractions. Golface Green, Gangarame Temple, Vihara Mahadevi Park, National Museum, Independence Memorial Hall Square, Town Hall, Dutch Hospital, and Peta Floating Market are some of the most notable. Colombo has wildly varying architecture that spans centuries and depicts many styles. Colonial buildings influenced by the Portuguese, Dutch, and British exist alongside structures built in Buddhist, Hindu, Islamic, Indian, and contemporary architectural styles. In no other place is this more evident than in the fort area. Here, one may find new towering skyscrapers as well as historic buildings dating far back as the 1700s. My favorite place in Colombo
is Colombo Fort. It's called Colombo One. Colombo Fort, and I still like and I admire the Dutch and the British architecture that we have in Colombo City, Colombo Fort. And I love walking through those buildings still, because still they carry that pride of their architecture. Much of the old buildings of the fort area and in other parts of the city date back to the British times. These include governmental, commercial buildings, and private houses. Some of the most notable government buildings of British colonial architecture include the Old Parliament Building, which is now the Presidential Secretariat, the Republic Building, which houses the Ministry of Foreign Affairs and also once housed the Ceylon Legislative Council, the General Treasury Building, the Old General Post Office, which is an Edwardian-style building opposite the President's House, the Prime Minister's Office, the Central Telegraph Office, and the Mathematics Department of the University of Colombo, formerly Royal College, Colombo. Notable commercial buildings of the British era include Galle Face Hotel, Cargill's, Miller's Complex, and the Grand Oriental Hotel. Well, in Colombo, the most fondest memory that I have is my school life. And then I had my education from primary to the senior education at Royal College, Colombo. And I was living in Colombo too. That is the heart of Colombo. And traveling to school, mainly walking from school, from home to school and back home, had been very nice, and I would say that is the fondest memory. Colombo is also home to many of the oldest, most prominent educational institutions in the country, some of them government-owned and others private. Most of the prominent schools in the city date back to the 1800s, as they were established during British colonial rule, such as Royal College Colombo, established in 1835. Certain urban schools of Sri Lanka have some religious alignment. This is partly due to the influence of the British, who established Christian missionary schools. These include the Anglican Bishop's College, the Methodist Wesley College Colombo, the Buddhist Ananda College and Vishaka Vidyalaya, the Muslim Zahira College, and the Catholic St. Joseph's College and St. Benedict's College, Colombo. Higher education in the city has a long history, beginning with the establishment of the Colombo Medical School, the Colombo Law College, School of Agriculture, and the Government Technical College. The first step in the creation of a university in Colombo was taken in 1913 with the establishment of the University College Colombo, which prepared students for the external examinations of the University of London. This was followed by the establishment of the University of Ceylon in Colombo. I have been born and bred in Colombo. I grew up in Colombo since my childhood, and I feel that it has been a privilege to have been born in Colombo and then
especially attending school, one of the one of the largest schools in the city, it's the Royal College, and I feel that that had been the most fortunate thing that has happened. The Colombo metropolitan area has a GDP or PPP of $122 billion or 40% of the GDP, making it the most important aspect of the Sri Lankan economy. The great majority of Sri Lankan corporations have their head offices in Colombo. The per capita income of the Colombo metro area stood at $8,623 and purchasing power per capita of $25,117, making it one of the most prosperous regions in South Asia. The Colombo metropolitan area is the most important industrial, commercial and administrative center in Sri Lanka. Some of the top industries in Colombo are gem cutting, food processing, garment industry, metalwork, chemical manufacturing, as well as jewelry. The government of Sri Lanka has launched an ambitious program to modify Colombo and its area into a metropolis of international standards. Bottlenecks such as high cost of labor and electricity prevent the further expansion of aforesaid industries. The city's manufacturing industries are based on the processing of raw materials imported through the port. General engineering industries are connected with public utilities and with the sale, service, repair and assembly of motor vehicles and other machinery. Local and foreign banks, the Insurance Corporation, which has a monopoly of insurance, brokerage houses and government corporations are all located in this prime city. As a senior citizen from Colombo, what do you expect from your city and what do you think other citizens should expect from this city? I really cannot comment about what the other citizens expect because that is their opinion. But my personal opinion is to have a very peaceful life in Colombo with my fellow citizens who are living in Colombo. Colombo's geography is a mix of land and water. The city has many canals and in the heart of the city, the 65 hectare or 160 acre Beira Lake. The lake is one of the most distinctive landmarks of Colombo and was used for centuries by colonists to defend the city. It remains a tourist attraction, hosting regattas and theatrical events on its shores. The northern and northeastern border of the city of Colombo is formed by the Kalani River, which meets the sea in a part of the city known as the Modera, which means river delta. If you could go back to any time in your life, what would it be and why would that be so? I would like to go back to my teenage because that was the best period of my life, and especially attending my school. We used to walk from home to school and back because it was not very far, and that teenage life was the best if I could get back. Colombo features a tropical monsoon climate under the Köppen climate classification, falling just short of a tropical rainforest climate.
Colombo's climate is hot throughout the year. From March to April, the average high temperature is around 31 degrees Celsius or 87.8 degrees Fahrenheit. The only major change in Colombo weather occurs during the monsoon seasons from April to June and September to November, when heavy rains occur. Colombo sees little relative diurnal range of temperature, although this is more marked in the drier winter months, where minimum temperatures average 22 degrees Celsius or 71.6 degrees Fahrenheit. Rainfall in the city averages around 2,500 millimeters or 98 inches a year. Okay. Are there any final words or phrases you'd like to leave our audience with? I would say Sri Lanka is one of the best countries to live in the world, right? And I feel even in Sri Lanka, Colombo is the best city to live in when you really compare with the other cities of Sri Lanka. Because Colombo has all the facilities, transport, medical, and entertainment. Everything is provided within very limited mileage, within a limited area. I would say, like anybody who would like to come to Colombo, please come. Over a horizon of more than 150 years, Aitken Spence has expanded its presence across the globe by engaging in many pioneering projects. We are the first Sri Lankan company to venture into port management overseas, conducting port efficiency enhancement and strategic investment in the port sector under a public-private partnership overseas. Aitken Spence is the largest shareholder of CINEC, which is Sri Lanka's largest private higher education campus and maritime academy. As the pioneer in freight forwarding, Aitken Spence is renowned for its air and ocean freight, customs brokerage, and express services, with a growing presence in the region and beyond. Sri Lanka's largest logistics service provider, Aitken Spence offers an unparalleled gamut of supply chain solutions. Aitken Spence maritime freight logistics presence spans across the South Atlantic, Indian and South Pacific Oceans. Sustainability has been integrated across our business. Among many pioneering projects, Aitken Spence is the first Sri Lankan company to invest in a waste-to-energy power project in the nation. Our pioneering spirit and our global partnerships have augmented Sri Lanka's strategic importance in the arena of global trade and e-commerce. Ace it today with Aitken Spence. COVID-19 වෛරසය මිනිස්සුගේ පෙන්හළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළු පටු නොවේ. කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙන්හළු පිළිබඳ පසු විපරමස් සිදු කර නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්.
කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගතයේ දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙනහළු යහපත් තත්ත්වයෙන් පවතිද යන දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්. සැමවිටම ඔබේ සුවසතට මඟ කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිරවද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලයේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්. සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලයේ ක්‍රියාකාරීත්වය පිළිබඳ LDA දත්ත වාර්තාවක් ලීසන්ස් රෝහලේ පමණක්ම ඇති මෙම CT ස්කෑන් යන්ත්‍රයෙන් ලබා ගැනීමට හැකිවීම සුවිශේෂී කරුණක්. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ පෙනහළු යුගල පිළිබඳව පසු විපරමක් කිරීමට අවශ්‍ය වන්නේ වෛරසය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසායි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේදැයි දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කර ගැනීමේ නියත හැකියාව ලීසන්ස් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලයේ නිරෝගිමත්දැයි දැන ගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයකට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LTA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දැයි අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LTA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳගන්න ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝධ රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි, ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියන්නේ.
All that work, all that effort, and all that struggle. All of it is gone. Not completely, yes, but it will never be recovered to 100%. Businesses beginning to thrive felt this way. Students finishing their final exams felt this way. And a country shining for newly discovered opportunities and growing steadily felt this way. As success built through hard work in almost every aspect in life all around the globe was suddenly free falling. Death rates rose like puffs of steam into the sky. A pandemic is messy, quite more than you would think. Think of 5 fields that were affected severely. The 5 you thought of are most probably the ones you're familiar with, or they're the ones you've heard about recently. Think of the fields that didn't cross your mind. Each and every human is facing their worst fear while juggling life on the side. At the same time, a sense of total emptiness occupies that part of your consciousness which is void of its normal human activities in a city. And it's totally fair because these aren't normal circumstances. These are silent cities. Plagues and epidemics, much like this, have been affecting humanity since the beginning of our existence. Humans, the highly complex and developed creatures of this planet, have fallen victim to many diseases, from a prehistoric pandemic in a prehistoric village in China to the Black Death and even Ebola. Each and every one of the aforementioned diseases were deadly and reaped many lives. The Black Death, for example, caused 50 million deaths globally. COVID-19 infection is a disease caused by coronavirus. The virus is called SARS-CoV-2 virus, which mainly affects the respiratory tract. There are many variants. Currently, Alpha and Delta variants are causing a lot of problems in our country as well as the other countries in the world. Delta variant is more aggressive, it causes more complications and spreads very fast, and most of the patients who admit to the hospital needs oxygen. When you are talking about the symptoms of the virus, mainly as it is a respiratory virus, it causes upper respiratory tract features like runny nose, sore throat, fever, and also it causes vomiting, diarrhea, skin rashes, redness of eyes, and also if it complicates and if it goes to the lower respiratory tract, it can cause features of pneumonia like cough, shortness of breath, and this group of patients sometimes needs oxygen. How did Sri Lanka respond to the
COVID-19. This is a really hard question to answer because now we see the spread of COVID-19 going almost like wildfire around the country. The only answer I can give to that is that I hope that whoever is calling the cards in this the COVID-19 pandemic and epidemic issue has the best interests of its citizens at heart and is doing, hopefully, what each one thinks is best for the country and its citizens. Hopefully some strategy will come up with a lot of very intelligent and wise minds getting together and saving our country, our economy, and our lives. The devastating nature of a pandemic does not need more explanation in the present, as this has been permanently baked into each and every human's life experience. Many aspects of how the COVID-19 pandemic changed the course of human history can be summed up to the almost 2-year constantly on and off lockdown period. The numbers you saw in the beginning are just a scratch in a pit of endless losses and all sorts of other negative effects. In a global sense, we all are experiencing essentially the world as we all know it has been turned upside down. Our lives have become significantly different. Now, answering how the global economy has been impacted, basically in a very fundamental sense, economy is about the production and service activities. So how has the pandemic impacted people's production and services provided? And this, as we all know, has been seriously impacted. People are not able to go to work. Factories and production activities have been shut down. A lot of services cannot be rendered or provided because people are not able to go to provide those services, at least not in the way they used to. And so a lot of economies were badly impacted, negatively impacted, particularly last year in the first 6 months of 2020. The global economy went through a significant contraction. I think from a numerical perspective, I jotted down some of these numbers. So we saw a 3.2% contraction of the world's economy last year in 2020. Now, in response, we expect to see a recovery in 2021, largely to reflect coming back to the previous levels of GDP and then maybe hopefully doing a bit better than that. The trajectory of this is largely dependent on how soon the countries are able to come out of the pandemic. And it is expected, this is largely dictated by the vaccination programs and how quickly each government can deploy the vaccination programs in each of those countries. So this is largely the global backdrop of the situation, with an expected global economic growth of 6% actually this year, and this much of this 6% is basically looking to recover from the contraction last year, and some additional growth. So in 2022, the expectation is that the growth will be a bit less than the 6%, somewhere in the 4% range. So the impact on the Sri Lankan economy is actually quite similar to the global economic context, with some differences due to some of our pre-existing economic challenges that are not seen elsewhere in the world, or at least not across the globe. So in terms of comparative numbers,
when the global economy contracted by, I think I said 3.2%, the Sri Lankan economy contracted by 3.6% last year. So a bit more contraction. And in terms of recovery, we expect it to be actually slightly slower, where the global economic growth is expected to be about 6% this year. Sri Lanka, we expect the recovery to be about 4.1%, largely reflecting the slower implementation of the vaccine programs compared to more developed economies, and some of the other challenges that I referred to, pre-existing challenges. I think, so let me be clear in terms of the pre-existing challenges. I think one of the big things that are weighing down on Sri Lanka is our high level of debt, foreign debt, which is about 110% of GDP. So with about $5.5 to $6 billion of debt service or debt payments, repayments coming due each year for a number of years coming forward, and our foreign exchange reserves being at record low levels today. So this creates an economic challenge for us that is being made particularly bad and more complex by the pandemic situation ongoing. Because of the pandemic and the lockdown that's been ongoing, our production activities have halted, and particularly those affecting exports like the apparel sector and others that are bringing in foreign exchange like tourism or remittances from foreign workers. So these areas have been badly hit by the pandemic and has limited our access to foreign exchange and therefore our ability to service these debts. So that's really made things a bit more complex for Sri Lanka than other countries, and where we had a good equation going in terms of reducing poverty for a number of years. For example, in 2019, our poverty levels were in the 9%, and at the end of 2020, I believe it was about 11.7%. So I think how we are able to deliver the vaccine programs to across the country, how we adjust to the globally changing situation in terms of the pandemic, how we learn to work with pandemic and engage in productive activities, and also then change our production and service activities to cater to new demands and new needs arising from the pandemic will really decide how well we are able to recover from the current economic situation. Small-scale businesses had the mightiest of blows. Slowly walking out of that tunnel of debt and uncertainty, small-scale business owners seeing faint light finally after a long walk in this dark tunnel that opens up to success, was pushed back in, maybe even to never see the break of day again. So the pandemic, of course, has impacted new investments and new business opportunities. People and investors have become very cautious in this pandemic situation for two reasons. One is that many of them don't have the disposable cash that they would use to invest with, given some of their businesses have been impacted. And those who do are cautious to know how the dust will settle in the pandemic situation before they throw money into businesses that potentially may not survive the pandemic. So it's generally a very cautious investment environment globally, and similarly in Sri Lanka. Of course, also in the Sri Lankan context, the parties are looking to see how Sri Lanka manages their debt situation, and this debt burden and its impact on Sri Lanka's country credit ratings has also impacted the interest levels of certain investors. That said, I think I saw in the media recently, for example, there are certain Omani investors who are looking to invest in Sri Lanka's real estate sector and infrastructure, given the government's plans to open up for those kind of investment. And these and a few other bilateral investments are being explored. How actually these investments will pan out and then
actual investment will come into the ground depends on how the opportunities are presented and provided to these investors in a competitive basis, because that's basically what's going to decide if Sri Lanka is able to attract competent investors to make good investments in the country. Whole countries and citizens, depending on indigenous forms of art and other historic and flabbergasting elements of themselves, found the fascinated tourists and the tourism as a whole to cease to be predictable and end up stopping completely. If I say it in a simple way, take the individual level, what lockdown has meant is that people are not being able to go and do their work, basically go to work. Of course, I think a small percentage of us workers have been able to work from home, but particularly in a country like Sri Lanka, where 70% of the workforce are what we consider informal workers, basically daily wage earners and the like, they have not been able to access their work. And so they are not able to get the income that they used to get, and no longer able to therefore meet their expenses, buy the food that they need to buy, pay for the services that they need to access. So people have been pretty badly hit overall, with a few exceptions. And so that's at the individual level. And of course, the country economy is a sum of all those individuals. So therefore that sum is reflected accordingly. And the individual country economies are also therefore similarly impacted. Students learning from a time that they could remember, ready to be free in a world of endless possibilities and explore life unfiltered through the eyes of their parents, were stripped of that freedom and instead were forced to wait patiently until a time that they can do that. But the fact is that there is no workaround. There is no one thing that we can do to avoid the circumstances. Rather, there is a multitude of things, and if performed accurately and perfectly for a rather long time, could restore the world into more or less exactly what it was before. By now, there is a decent chance you have heard the measures to be taken 100 times on the television and 100 times again on all other forms of media. Despite this being true, the object on screen now does seem to find its way over your mouth rather than where it should be. And yes, Sri Lanka is a tropical country and it gets quite hot and unbearable even with a mask on. But think of the consequences if you were to let it drift away over your mouth instead of where it should be. Also, these objects on screen now will surely help you to not spread this beast of a virus. And I'm almost certain that you know exactly where to go to buy one. What's your opinion on this by saying personal protection? Actually, personal protective equipment is a good example of where there's a new need or increased need that has risen due to the pandemic, and number of manufacturers, entrepreneurs have and businesses have looked to cater to that successfully. Particularly in Sri Lanka, it's been the case where few of the apparel manufacturers have basically switched focus to provide more PPE, personal protective equipment, given the increased demand globally for it. So these are PPE, the likes of face masks or face shields or other health wear that you protect for various work safety situations, particularly in the healthcare sector. So, but in terms of making profit, yes, I believe you can make profit, and one should. And there's nothing wrong with making profit. In fact, that is necessary to carry on sustainable business. Only thing I would say is not to make unreasonable levels of profit,
so that and that is good business practice, because otherwise soon they will find somebody else to give it at a reasonable level, and they will never come to you again for business. For being small and impossible to see with the naked eye, the COVID-19 virus managed to be a major problem. But on the same coin, just the other side, it seems it's solving many man-made problems. Air pollution has seen a significant decrease as the amount of vehicles on the road have decreased drastically. On par with this, the roadkill numbers too have gone down. The illegal smuggling of natural resources has been stopped almost completely due to the existing travel restrictions, and so have many other forms of illegal exploitation of nature. So far, it seems that nature is taking a break from all the problems we humans created. However, the pandemic could pave the way to a whole set of new problems that stem from the improper disposal of pandemic protection equipment, from face shields to empty hand sanitizer dispensers that are mostly formed out of polythene and other forms of plastic. The aspect of nature itself within our silent cities seems to be walking on eggshells, much like many other aspects of life in a pandemic. The sheer act of living with a pandemic raging right outside your door causes psychological issues in people as well. From the development to the unintended encouraging of OCD, which stands for Obsessive Compulsive Disorders, which can later form its way to be a distraction in life, as well as other stress and anxiety and even depression issues that follow staying at home alone. Ideal conditions would include a person living with other people of the same family or social group. But when such conditions fail, communication technology swoops in to aid. But much like other forms of creating human experiences through digital media, this as well won't be quite similar to what you would get from a face-to-face conversation. Communicational technology and how it is capable of connecting people in a time like the present is a much needed proof of the true potential of humankind. Yes, we face problems that we can solve here and there, but eventually we do find a way. Always have and always will. To draw from a slight analogy, life is like crossing a pond by skipping over rocks popping out of the surface of the lake. In that analogy, we only missed a single rock and got our shoes wet once. This isn't to deny the problem, only consider the problem as a problem that you can solve. This is the mindset that propelled humanity to the present and is what allows us to drive through to the future. So don't let go of that mindset just because your shoes are wet. Can you hear them screaming?
Over a horizon of more than 150 years, Aitken Spence has expanded its presence across the globe by engaging in many pioneering projects. We are the first Sri Lankan company to venture into port management overseas, conducting port efficiency enhancement and strategic investment in the port sector under a public-private partnership overseas. Aitken Spence is the largest shareholder of Cinec, which is Sri Lanka's largest private higher education campus and maritime academy. As the pioneer in freight forwarding, Aitken Spence is renowned for its air and ocean freight, customs brokerage, and express services, with a growing presence in the region and beyond. Sri Lanka's largest logistics service provider, Aitken Spence offers an unparalleled gamut of supply chain solutions. Aitken Spence maritime freight logistics presence spans across the South Atlantic, Indian and South Pacific Oceans. Sustainability has been integrated across our business. Among many pioneering projects, Aitken Spence is the first Sri Lankan company to invest in a waste-to-energy power project in the nation. Our pioneering spirit and our global partnerships have augmented Sri Lanka's strategic importance in the arena of global trade and e-commerce. Ace it today with Aitken Spence. COVID-19 වෛරසය මිනිස්සුගේ පෙන්හළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළු පටු නොවේ. කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙන්හළු පිළිබඳ පසු විපරමස් සිදු කර නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්. කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගතයේ දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙනහළු යහපත් තත්ත්වයෙන් පවතිද යන දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්. සැමවිටම ඔබේ සුවසතට මග කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිරවද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලයේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්. සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලයේ ක්‍රියාකාරීත්වය පිළිබඳ LDA දත්ත වාර්තාවක් ලීසන්ස් රෝහලේ පමණක්ම ඇති මෙම CT ස්කෑන් යන්ත්‍රයෙන් ලබා ගැනීමට හැකිවීම සුවිශේෂී කරුණක්. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ පෙනහළු යුගල පිළිබඳව පසු විපරමක් කිරීමට අවශ්‍ය වන්නේ වෛරසය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසායි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේද දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කර ගැනීමේ නියත හැකියාව ලීසන්ස් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලයේ නිරෝගිමත්දය දැන ගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයකට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LTA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දේ අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LTA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින
සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. So first you have to enjoy the game because if you are playing for sake of it, ඒක වැඩක් වෙන්නේම නැහැ. ඔයා enjoy කරොත් තමයි ඒකේ result එකකුත් එන්නේ. ඒකයි මම believe කරන දේ if you work hard, if you have the passion for that, I think anyone can do it. So if there's a young schoolboy cricketer watching this, what advice would you like to give him to become successful in his career? අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝද රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි, ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. अब है सामने इसे छू लूं जरा. I think music අහන්න music මම කියන්න තියෙනවා මම හිතන්නේ music කියන්නේ මිනිසුන් heal කරන්න පුළුවන් දෙයක්. मर जाऊं या जी लूं जरा.
ආයුබෝවන් සුබ දවසක් වේවා ඔබ සියලුම දෙනාට. රාජකීය විද්‍යාලීය මාධ්‍ය ඒකකය මගින් ඔබ වෙතගෙන එන ටීවී රොයල් නාලිකාවෙන් විකාශය වන මනස වැඩසටහනත් සමගිනුයි ඔබ අපත් සමගින් එක්වන්නේ. ශ්‍රී ලාංකේය පාසල් මාධ්‍ය නාලිකා අතරින් වඩාත්ම ක්‍රියාකාරීම පාසල් මාධ්‍ය නාලිකාව වන ටීවී රොයල් නාලිකාව ඔස්සේ මේ ආකාරයෙන් හරබර වැඩසටහන් රාශියක් සහෘද ප්‍රේක්ෂක ඔබ සියලුම දෙනා වෙනුවෙන් අප ගෙන එන්නට සූදානම් මේ ආකාරයේ කොවිඩ් වෛරස් ව්‍යාප්තිය මැදේ වුවද. අද දින මෙම මනස වැඩසටහනෙන් අප ඔබ වෙතට ගෙන එන්නට බලාපොරොත්තු වන්නේ වත්මන් අධ්‍යාපනික ක්‍රමවේදය සහ එහි පසුබිම පිළිබඳවයි. විශේෂයෙන්ම මෙම වැඩසටහන පාසල් දුවදරුවන් සහ ඔවුන්ගේ දෙමව්පියන් ඉලක්ක කරගනිමින් තමයි අප ගෙන එන්නේ. සැබවින්ම අධ්‍යාපනය කියන්නේ කුමක්ද? අධ්‍යාපනයට නිර්වචන රාශියක් තිබෙනවා. ඒ අතරින් ඇරිස්ටෝටල් වියතා පවසනවා අධ්‍යාපනය කියන්නේ නිරෝගී ශරීරයක් තුළ නිරෝගී මනසක් බිහි කිරීම කියා. අධ්‍යාපනය යනු සංස්කෘතික සම්ප්‍රේෂණ ක්‍රියාවලියක් ලෙස ගතහොත් සමාජයේ සමාජිකයෙකු වශයෙන් මිනිසා අත්පත් කරගනු ලබන දැනුම, කුසලතා, සදාචාරය ආදී මේ සියලුම දේ සංස්කෘතිය. මිනිසාගේ මැදිහත් වීමෙන් නිර්මාණය වන මෙකී සංස්කෘතිය එක් පරම්පරාවක සිට තවත් පරම්පරාවකට සම්ප්‍රේෂණය කරන්නේ මේ අධ්‍යාපනය ඉවහල් කරගෙනයි. අධ්‍යාපනය පිළිබඳව කතා කිරීමේදී මේ ආකාරයෙන් හැඳින්වීම් රාශියක් තිබෙනවා. අද දිනේදී මෙම මනස වැඩසටහනෙන් අප කතිකා කිරීමට බලාපොරොත්තු වෙනවා කාලීන ගැටලුවක් වන කොවිඩ් වෛරස් ව්‍යාප්තියත් සමග අධ්‍යාපනය කෙලෙසද නිසියාකාරව ලබා ගන්නේ කියන කාරණාව, ඒ වගේම මේ ආකාරයේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමවේදයක් තුළින් ළමයින්ට ඇතිවන බලපෑම, සමාජීය වශයෙන් අධ්‍යාපනයෙහි ඇති වැදගත්කම, ඒ වගේම මේ නූතන අධ්‍යාපන ක්‍රමයෙහි යාවත් කාලීන විය යුතු අංශ, කුසලතා මූලික කරගත් අධ්‍යාපන ක්‍රමවේදයක් තුළින් ජීවිතය ජය ගන්නා ආකාරය යන ආදී කරුණු කාරණා රාශියක් අප අද දින මෙම මනස වැඩසටහනෙන් කතිකා කිරීමට බලාපොරොත්තු වෙනවා. මේ ආකාරයේ කරුණු කාරණා අද දින අපත් සමගින් කතිකා කිරීමට අපගේ ගෞරවනීය ආරාධනය පිළිගෙන අද දින මෙම මනස වැඩසටහනට එක් වෙනවා ආදිරාජකීය රාගම් ශික්ෂණ රෝහලේ ළමා සහ යෝන් මනස පිළිබඳ විශේෂඥ වෛද්‍ය, ඒ වගේම කැලණිය විශ්වවිද්‍යාලීය වෛද්‍ය පීඨයෙහි ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය මියුරු චන්ද්‍රදාස මැතිතුමා. ආයුබෝවන් කියා ඔබතුමාවත් ඉතාමත් සාදරයෙන් ගෞරවයෙන් යුක්තව මෙම මනස වැඩසටහනට පිළිගනු ලබනවා. එසේනම් මියුරු චන්ද්‍රදාස මැතිතුමනි, අපි වැඩි කාල වේලාවක් නොයවා මෙම මනස වැඩසටහන ආරම්භ කරමු. රාජකීය විද්‍යාලීය මාධ්‍ය ඒකකය මගින් ඔබ වෙතට ගෙන එන මේ ටීවී රොයල් නාලිකාවෙන් විකාශය වන මේ මනස වැඩසටහනත් සමග ආරම්භයේ සිටම අවසානය දක්වාම ඔබ රැඳී සිටීවියයි අප බලාපොරොත්තු වෙනවා. එසේනම් මෙතුමනි, අප මෙම මනස වැඩසටහන ආරම්භ කරමු. මම ප්‍රථමයෙන් ඔබතුමාගෙන් දැනගන්නට කැමති මෙහෙම. මේ අධ්‍යාපනයට නිර්වචන රාශියක් තිබෙනවානේ. ඔබතුමාට සිතන ආකාරයට මේ අධ්‍යාපනය කියන්නේ කුමක්ද? ඇත්තටම ඉතාම වැදගත් ප්‍රශ්නයක්. අධ්‍යාපනය කියලා කියන්නේ අපි අපේ ජීවිතයට නව කුසලතා එක් කර ගැනීම. අපි හිතන්න තව අවුරුදු කීපයකින් ඕගොල්ලෝ මෘදුකාංග ඉංජිනේරුවරයෙක් විදිහට සේවය කරනවා නම් ඕගොල්ලන්ගේ රැකියාවට මෘදුකාංග පිළිබඳ හොඳ දැනුමක් සහ කුසලතා අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි මේ රැකියාව කරන්නට නම් ඕගොල්ලන්ට වෙලාවට වැඩට යන එක, කණ්ඩායමත් එක්ක කණ්ඩායම් හැඟීමෙන් කටයුතු කරන එක, තමන්ගේ කොටස් හරි වෙලාවට අවසන් කරලා සංවිධානාත්මකව වැඩ කිරීම වගේ කුසලතාත් ඕනේ. එතකොට මේ කුසලතා කියන එක හරිම වැදගත් දෙයක්. ඒක පොතට නැත්තම් අපි ලබා ගන්න උපාධියට සීමා වෙන්නේ නැහැ. ඒක බොහොම පුළුල් දෙයක්. මේ කුසලතා අපි ලබා ගැනීම තමයි අපි අධ්‍යාපනය කියලා කියන්නේ. සමහරක් විට මේ අධ්‍යාපනය පාසලේදී, විශ්වවිද්‍යාලෙදී
පන්ති කාමරයක නැත්තම් දේශන ශාලාවක වෙන්නත් පුළුවන්. මේ අධ්‍යාපනය වෙන්නේ ගෙදරදී පාරදී වෙන්නත් පුළුවන්. අපිට හම්බෙන හැමෝගෙම අපි අධ්‍යාපනයක් ලබා ගන්නවා. හිතන්න ඕගොල්ලන්ගේ යාළුවෝ ගැන. සමහර කට්ටියට ගොඩාක් තරහ යනවා. සමහර කට්ටියට තරහ යන්නෙම නැහැ. තව කට්ටිය ඕන වෙලාවක hina වෙලා කතා කරනවා. තව කට්ටියට පුංචි විහිළුවක් දැම්මොත් මූණ හොඳටම ඇඹුල් වෙනවා. මේ වගේ අපිට හම්බෙන අයගේ පෞරුෂත්ව ලක්ෂණ, චරිත ලක්ෂණ වලින් අපි කොච්චර දේවල් ඉගෙන ගන්නවද? අන්න ඒ ගැනීමද කියන්නේ සමාජීය සංනිවේදන කුසලතා කියලා. ඉතින් මේ හැමදේම අපේ අධ්‍යාපනය කියලා හඳුන්වන්න පුළුවන්. අධ්‍යාපනයට නිර්වචන රාශියක් අප සමාජයේ තිබුණත් ඔබතුමා එම සවිස්තරාත්මක අන්දමින් කළ පැහැදිලි කිරීම ඉතාමත් වටිනා. බොහොමත්ම ස්තුතියි. මීළඟට මා ඔබතුමාගෙන් අසන්නට කැමති රටක සමාජයක ජීවත් වන ළමයින්ට අධ්‍යාපනය ලබා දීම තුළින් එම ළමයා තුළ ඇතිවන ගුණාංග මොනවාද කියලා. ඇත්තටම අධ්‍යාපන ක්‍රමය ගැන සැලකිල්ලට ගන්නකොට ඒකෙන් අපේ ගුණාංග, පෞරුෂත්ව ලක්ෂණ සහ චරිත ලක්ෂණ ගොඩක් අපිට වෙනස් කරන්න ඔපනම්මන්න තියෙනවා. එතකොට විශේෂයෙන්ම ගොඩක් වෙලාවට දියුණු පොහොසත් රටවලට ගියාම ඕගොල්ලෝ සමහරක් වෙලාවට දැකලා ඇති අපි පාරේ වාහනයක ගමන් කරනකොට ගොඩාක් ෆෝන් එක වාදනය කිරීම හෝ අනිත් අයට බාධා වෙන විදිහට වාහනය ධාවනය කිරීම ගොඩක් අඩුයි. ඒ වගේම අපි වෙළඳසැලකට කඩසාප්පුවකට ගියොත් කලින් වෙළඳසැලට ඇතුළත් වෙන කෙනා ඊළඟට එන කෙනාට ඇතුළට එන්න පුළුවන් විදිහට දොර විවෘත කරලා තියාගන්නවා. ඒක හොඳ සමාජ රීතියක් හින්දා. ඒ වගේම ඕනම තැනකට ගියාම බොහොම ස්තුතියි, good morning, ආයිබෝන් කියලා බොහොම හිනාමුසු මුහුණින් කතා කරනවා. මේ වගේ දේවල් අපේ ජීවිතයට අපි එකතු කරගත්තේ නැත්නම් අපිට සමාජයක් විදිහට ඉදිරියට යන්න බෑ. ඉතින් අපේ වයසේ කට්ටියට නම් මේක කරගන්න බැරි වුණා. ඕගොල්ලන්ට තමයි දැන් මේක කරන්න තියෙන්නේ. එතකොට මේ අධ්‍යාපනයෙන් ලැබෙන ගුණාංග වලින් වැදගත්ම ගුණාංග කීපයක් තමයි කාලය කළමනාකරණය කිරීම. එතකොට අපි ගොඩක් වෙලාවට කියනවානේ උදේ 7ට ට්‍රිප් එකක් යන්න එන්න කිව්වහම ගොඩක් අය කියනවා ලංකාවේ වෙලාවෙන් 7 කියන්නේ 8 තමයි. ඉතින් 8ට යන් කියලා. එක්කෝ සමහර කට්ටිය 7 කියලා 6:00 වෙනවා. ඒකත් වැරදි. ඒතකොට හරියට කාලය කළමනාකරණය කිරීම හරිම වැදගත්. සමහර පන්තිවල ඔයගොල්ලෝ අහලා ඇති දේශකයා කියනවා අද නම් මම ඉක්මනට ඉවර කරනවා. අද පොඩ්ඩයි උගන්වන්න තියෙන්නේ කියලා දීලා තියෙන වෙලාවත් පහු කරලා උගන්වනවා. ඒතර මේ කාලය කළමනාකරණය කියන එක අපි ලබා ගන්න ඕනේ වැදගත් ගුණාංගයක්. දෙවෙනි එක තමයි හැඟීම් පිළිබඳ අවබෝධය සහ කම්පණය. හැඟීම් පිළිබඳ අවබෝධය කියන්නේ තමන්ට තමන්ගේ හැඟීම් අවබෝධ කරගන්න තියෙන හැකියාව, වෙනත් අයගේ හැඟීම් අවබෝධ කරගන්න තියෙන හැකියාව. හිතන්න පන්තියේ යාළුවෙක් වෙනදට වැඩිය වෙනස්, hina වෙන්නේ නැහැ, දුකෙන් වගේ ඉන්නවනම් අපිට සහ කම්පණය තියෙනවා නම්, අනිත් අයගේ හැඟීම් තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා නම් අපි පොඩ්ඩක් අහනවා. මොකක්ද ප්‍රශ්නේ? අද මොකක් හරි ගැටලුවක්ද? මෙන්න මේ සහකම්පනයේ භාවිතා කිරීමෙන් එයාට අපිට උදව් කරන්න දොරක් විවෘත වෙනවා. අපි කවදා හරි ඒ තත්ත්වයට වැටුනහම වෙනත් කාට හරි අපිටත් උදව් කරන්න දොරක් විවෘත වෙනවා. ඉතින් මේ සහකම්පනයේ සහ හැඟීම් පිළිබඳ අවබෝධයත් අධ්‍යාපන ක්‍රමයෙන් අනිවාර්යයෙන්ම අපිට ලබා දෙන්න ඕන දෙයක්. තුන්වෙනි එක තමයි ලේඛනගත කිරීම. දැන් අපි වෙනත් රටවල පොහොසත් රටවල වැඩ කරනකොට අපි ඕනම රැස්වීමකට ගියාම ඒ රැස්වීමේ කතා කරන දේ රැස්වීමේ ඉන්න කෙනෙක් ලියනවා. දැන් මට මතකයි ඒ කාලේ විද්‍යාලයේ ප්‍රධාන ශාලාවේ ගොඩාක් සමිති වලට අපි සම්බන්ධ වෙනකොට අපි කතා කරන දේවල් කවුරුවත් ලියාගන්නේ නැහැ. ඔළුවේ තියාගන්නවා විතරයි. මේ ලේඛනගත කිරීමත් අධ්‍යාපන ක්‍රමයෙන් අපිට ලබා දෙන්න ඕනේ වැදගත් ගුණාංගයක්, ඩොකියුමෙන්ටේෂන්.
මේ ඩොකියුමන්ටේෂන් ලේඛත ඉගෙන ගැනීමෙන් තමයි අපි එදා දවසේ සමිතියේ බලාපොරොත්තු අරමුණු ඉටු වුණාද ඊළඟ සමිති වාරය වෙනකොට ඒ අරමුණු වලින් කීයක් අපි සම්පූර්ණ කරගත්තද කියලා අපිට දක්නට පුළුවන් වෙන්නේ. එතකොට අපි නිතරම පසු විපරමක් කරන්න පුළුවන් වෙන්නේ අපිට ලේඛනගත කිරීමක් ඇති වුණොත්. එතකොට මේ தත්ත්වය මේ වගේ ගුණාංග අපේ අධ්‍යාපන ක්‍රමයෙන් අපිට ලබා දෙන්න පුළුවන් නම් ඒක ගොඩක් වැදගත් දෙයක් වෙනවා. බොහොමත්ම ස්තුතියි. අපි ඔබතුමගෙන් ඇසුවේ රටක සමාජයක ජීවත් වන ළමයින්ට අධ්‍යාපනය ලබා දීම තුළින් එම දරුවා තුළ ඇතිවන ගුණාංග. ඉතින් ඔබතුමා සඳහන් කළ කාරණා තුන කාලය කර්මනාකරණය කිරීම, සහකම්පනය වටහා ගැනීම අනිකාව, ඒ වගේම ලේඛනගත කිරීමේ හැකියාව, මේ කාරණා ළමයින්ට ලබා දීම අධ්‍යාපනයේහි කාර්යභාරයක්. එතකොට මා යොමු වෙන්නට කැමතියි මේ සමාජයේහි අධ්‍යාපනයට ඇති වැදගත්කම කුමක්ද කියලා ඔබතුමාගෙන් විමසන්නට. මේ අප සමාජයේ ජීවත් වන ළමයින්, කුඩා ළමයින් හෝ යෝන් ළමයින්ට මේ සමාජීය වශයෙන් අධ්‍යාපනයේ තියෙන වැදගත්කම කුමක්ද? ඔව්, අධ්‍යාපනය කියන එක ක්‍රම දෙකකට අපිට වැදගත් වෙනවා. එකක් තමයි අපිට දැනුම සහ බුද්ධිමය කුසලතා ලබා දීම. අනිත් එක තමයි අපිට මනෝ සමාජීය පරිසරය මගින් පෞරුෂත්ව කුසලතා වර්ධනය කර ගැනීමට ඉඩ දීම. මම මේක සරල උදාහරණයකින් කියලා දෙන්නම්. දැන් පාසලට ඇවිල්ලා අපි ගොඩක් දේවල් ඉගෙන ගන්නවනේ. අපි හිතන්න අපි ගණිතය පිළිබඳ ගැටලු විසඳන්න ඉගෙන ගත්තාම ඒක බොහොම මූලික දැනුමක්. අපි සාමාන්‍ය පෙළ උසස් පෙළ කරලා විශ්වවිද්‍යාලයට ගිහිල්ලා මූලික උපාධිය ලබාගෙන පශ්චාත් උපාධියක් ලබාගෙන පශ්චාත් උපාධියෙන් පස්සේ ඊට පස්සෙත් නැවත පුහුණුව ලැබලා තමයි සාමාන්‍යයෙන් විශේෂඥ වරයෙක් විදිහට යම්කිසි ශාස්ත්‍රයක වැඩ කරන්නේ. එතකොට මේ පුංචි පන්තිවලදී ගණිතය පිළිබඳ ගැටලුවක් විසඳන්න ඉගෙන ගත්තාම මේ මූලික දැනුම අපිට පසු කාලීනව අපි යම්කිසි ශාස්ත්‍රයක විශේෂඥයෙක් විදිහට වැඩ කරනකොට අපි හිතමු සිවිල් ඉංජිනේරුවරයෙක් කියලා. ඒ මූලික දැනුම අපිට වැදගත් වෙනවා. ඒ දැනුම ඊට වඩා සංකීර්ණ ගැටලු විසඳන්න හෝ තේරුම් ගන්න. ඉස්කෝලේ කියලා දුන්න දේ කෙලින්ම රැකියාවට සම්බන්ධ වෙන්නේ නැහැ කිසි විටක. නමුත් ඒ හරහා ගොඩනගෙන වෙනත් සංකීර්ණ ගැටලු විසඳීමේ හැකියාව සහ ඥානය අපිට වැදගත් වෙනවා. ඒතර මේක අධ්‍යාපනයෙන් අපිට ලැබෙන දැනුම. ඒ වගේම තමයි අධ්‍යාපනයෙන් අපිට ලැබෙන මම නම් හිතන්නේ ඊටත් වැඩි වැදගත් දේ තමයි මනෝ සමාජීය පරිසරය. ඒතර ගොඩක් වෙලාවට දෙමව්පියෝ මගෙන් අහනවා මොකක්ද පාසලේ තියෙන වැදගත්ම විෂය කියලා. ළමා සහ යෝන් මනස පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙක් හැටියට මගේ අදහස නම් පාසලේ තියෙන වැදගත්ම වෙලාවක් තමයි සෙල්ලම් කරන වෙලාව. නැත්නම් ලොකු පන්තිවලදී එකිනෙකා කතා කරන විවේක කාලය. ඒකට හේතුව තමයි මනෝ සමාජීය පරිසරය කියලා කියන්නේ social emotional learning. ඒ කියන්නේ අපි අපේ වයසේ අනිත් අයත් එක්ක එකට වැඩ කිරීමෙන් අනිත් අයව තේරුම් ගන්න, අනිත් අයට අපේ අදහස සංනිවේදනය කරන්න, ඒගොල්ලන්ගේ අදහස අපි ආපහු තේරුම් ගන්න, ඒ අනුව යම්කිසි එක මතයකට පැමිණලා ඉදිරි කරන්න සංවිධානාත්මකව කටයුතු කිරීම, අනිත් අයට උදව් කිරීම සහ ඒගොල්ලන්ගේ හැඟීම් මත ඒගොල්ලන්ව තේරුම් ගැනීම, ඒගොල්ලන්ට අපිව තේරුම් ගත හැකි ආකාරයට හැසිරීම මේ මනෝ සමාජීය පරිසරය අධ්‍යාපනයෙන් ලැබෙන දෙවෙනි වැදගත්ම දේ. එතකොට මාර්ගගත අධ්‍යාපනය හරහා අපිට දැනුම ලබා දෙන්න පුළුවන් වුණාට මේ මනෝ සමාජීය පරිසරයෙන් ලැබෙන දේවල් ලබා දෙන්න පුළුවන් අඩුයි. එතකොට දැනුම සහ මනෝ සමාජීය පරිසරය තමයි අධ්‍යාපනයෙන් ලැබෙන හොඳම දේවල්.
බොහොමත්ම ස්තුතියි සමාජීය වශයෙන් අධ්‍යාපනයේ ඇති වැදගත්කමයි අප ඒ ආකාරයෙන් කතිකා කළේ. ඔබතුමා මේ මාර්ගගත අධ්‍යාපනය සම්බන්ධයෙන් පැවසූ නිසා මා කැමැති ඔබතුමා ළමා සහ යෞන් මනස පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙක් නිසා මෙම පැනය ඔබතුමාට යොමු කරන්න. මේ කොවිඩ් වෛරස් ව්‍යාප්තියත් එක්ක මේ පනවා තිබෙන සංචරණ හේතු නිසා හෝ මේ ගැටලු නිසා අපට මාර්ගගත අධ්‍යාපනයකට හුරු වෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ මාර්ගගත අධ්‍යාපනයකට හුරු වීමේදී මේ ළමයාට මානසිකව මොන වගේ බලපෑමක්ද ඇති වෙන්නේ කියලා දැනගන්න කැමතියි. ඔව් මාර්ගගත අධ්‍යාපනය කියන එක අපේ රටට අලුත් දෙයක් වුණාට ලෝකෙට නම් චුට්ටක්වත් අලුත් දෙයක් නෙමෙයි. එතකොට මට හොඳටම මතකයි මීට අවුරුදු ගණනාවකට කලින් මම විශේෂඥ වෛද්‍යවරයෙක් විදිහට පුහුණු වෙනකොට මාර්ගගත අධ්‍යාපනයෙන් අනුව ඒ රටේ විශ්වවිද්‍යාලවල වෛද්‍ය ශිෂ්‍යයන්ට අපි උගන්වනවා. ඒ වගේම කිලෝමීටර දහස් ගණනක් ඈත ඉන්න රෝගීන්ට ප්‍රතිකාර කරනවා මාර්ගගත අධ්‍යාපනය හරහා, මාර්ගගත ක්‍රමය හරහා. එතකොට ගොඩක් වෙලාවට පොහොසත් රටවල තමන්ගේ ළඟපාත තියෙන විශ්වවිද්‍යාලයකින් අපි කැමති උපාධියක් ලබා ගන්න බැයි නම් අපි හිතමු මට හොඳටම මතකයි නවයෝන් වියේ ඉන පුතෙක් වෙනත් රටකදී මට කිව්වා මම කැමති බේකරි තාක්ෂණය පිළිබඳ උපාධියක් හදාගන්න. හැබැයි මගේ පළාතේ විශ්වවිද්‍යාලයේ මේ උපාධිය ලබා දෙන්නේ නැහැ. ඒකින්ද මම මාර්ගගත අධ්‍යාපනයේ හරහා කිලෝමීටර 2000ක් විතර ඈතින් තියෙන විශ්වවිද්‍යාලයකින් මම ඒ පිළිබඳ උපාධියක් හදාගන්නවා. ඒතර මම හැවුවා ඔයා ඒ විශ්වවිද්‍යාලය දැකලා තියෙනවද? මම කවදාවත් ඒ විශ්වවිද්‍යාලය දැකලත් නැහැ. ඒකට ගිහිල්ලත් නැහැ. මම යන්නේකුත් නැහැ. එතකොට මේක මාර්ගගත අධ්‍යාපනය කියන්නේ කොවිඩ් හින්දා ඇතිවෙච්ච එකක් නෙමේ. සෑහෙන කාලයක් හින්දා ලෝකේ තියෙන එකක්. කොවිඩ් නැති වුණාට පස්සේ මාර්ගගත අධ්‍යාපනයේ තියෙන්න ඕනේ, අනිවාර්යයෙන්ම තියෙනවා. එතකොට මාර්ගගත අධ්‍යාපනය සඳහා කුසලතා අපි ලබා ගන්න ඕනේ. ගොඩක් වෙලාවට දේශනයකට සවන් දෙනකොට අපි Zoom තාක්ෂණය හරහා නම් සම්බන්ධ වෙන්නේ. මොන වගේ ප්‍රොෆයිල් පික්චර්ස්ද අපිට Zoom එකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒකට සමාජ රීති තියෙනවා. Zoom එකේ අපි වැඩ කරනකොට මොන වෙලාවටද අපි මියුට් කරන්න ඕනේ? මොන වෙලාවටද අපි raise hand function එක use කරන්න ඕනේ? මොන වෙලාවටද අපි වීඩියෝ එක on කරන්න කියන එකට සමාජ රීති තියෙනවා. අපි Zoom එකේ කටයුතු කරනකොට ගුරුතුමිය ප්‍රශ්න අහන්න ඕනි විදිහට සමාජ රීතියක් තියෙනවා. ඒ ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕන ආකාරයට සමාජ රීතියක් තියෙනවා. මේ හැම දෙයක්ම අපි ඉගෙන ගත්තේ නැත්නම් පාසලෙන් එළියට ගියාට පස්සේ දියුණු විශ්වවිද්‍යාලයක වැඩ කරනකොට මේවා දන්නේ නැතුව කිසිම දෙයක් ඉගෙන ගන්න වෙන්නේ නැහැ. එතකොට මාර්ගගත අධ්‍යාපනයේ හින්දා ගොඩක් වෙලාවට අඩු අවධානයේ තියෙන ළමයින්ට ගොඩාක් ගැටලු ඇති වෙලා තියෙනවා. දැන් අවධානය කියලා කියන්නේ මොකද්ද? අවධානය කියලා කියන්නේ යම්කිසි දෙයකට අපේ හිත ඒකාග්‍රව තියාගන්න පුළුවන් හැකියාව. Attention and concentration. සමහර අයගේ මේක හොඳටම හොඳයි. ඒගොල්ලෝ පැයක් වුණත් හොඳටම අහගෙන ඉන්නවා. සමහර අය විනාඩි 5ක් අහගෙන ඉඳලා කම්මැලි, ෆෝන් එක බලන්න ඕනේ, වතුර බොන්න ඕනේ කියලා අවධානය නැති වෙනවා. මෙන්න මේ වගේ අවධානය පවත්වා ගන්න බැරි අය මේක තීරණය වෙන්නේ ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ මොළේ ජාන වලින් අපේ මොළේ පූර්ව මස්තිෂ්කයේ ක්‍රියාකාරීත්වය අනුව අවට පරිසරය අනුව සහ පුහුණුව අනුව ගොඩක් වෙලාවට අම්මලා තාත්තලා කියනවා අවධානය දෙන්න බැයි නම් අවධානය දෙන්න ඔක අහගෙන ඉන්න කියලා. එහෙම කිව්වට අවධානය හැදෙන්නේ නැහැ. මොකද ඒක බොහොම විශේෂඥ වෛද්‍යවරයෙක් බැලිය යුතු අවධානය පවත්වා ගැනීම කියන්නේ බොහොම සංකීර්ණ සංජානනීය කුසලතාවයක්. ඒතර මේ අවධානය අඩු අයට මාර්ගගත අධ්‍යාපනය ලැබනකොට ඉස්කෝලේදී නම් පන්තියේ වාඩි වෙලා කොහොම හරි අහගෙන ඉන්න පුළුවන්. නමුත් ස්ක්‍රීන් එකෙන් බලන් ඉන්නකොට කන්සන්ට්‍රේෂන් එක තියාගන්න බෑ. මෙහෙම වුණාම ගොඩක් ගැටලු ඇති වෙලා තියෙනවා. අනිත් එක තමයි මාර්ගගත අධ්‍යාපනය ලැබනකොට අපිට විද්‍යුත් තිර වලට අවස්ථාව වැඩි වෙන හින්දා
ගොඩක් වෙලාවට වීඩියෝ ක්‍රීඩාවලට සංගීත කණ්ඩායම් වල වීඩියෝ වලට වැඩිපුර අවධානය යනවා. ඒකෙන් අපේ පාඩම් කරන්න තියෙන කාලය අඩු වෙලා අපේ ඵලදායීතාව අඩු වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ගැටලු ගොඩක් මාර්ගගත අධ්‍යාපනයේ හින්දා ඇති වෙන්න පුළුවන්. හොඳයි බොහොමත්ම ස්තුතියි කාලීන මාතෘකාවක් මාර්ගගත අධ්‍යාපනයේ සම්බන්ධයෙන්ුයි අප ඒ ආකාරයට ඔබ වෙතට විස්තර ගෙනාවේ. මේ අධ්‍යාපනය කියන්නේ ප්‍රවාහයක් ක්‍රියාවලියක් ජීවිතයට මඟ පෙන්වා දෙන තෝතැනක්. ඉතින් මේ මා හැරෙන්නට කැමති මෙරට අධ්‍යාපන ක්‍රමවේදයේ දෙසට විභාග මූලික කරගත් දැනුම ලබා දීමේ අධ්‍යාපන ක්‍රමවේදයක් තුළින් ආවේදන සමාජීය කුසලතා මනෝචාලක හැකියාවන් වර්ධනය වීම කෙරෙහි අඩු වශයෙන් අවධානයක් යොමු වීම සම්බන්ධව ඔබතුමා දරන මතය කුමක්ද? ඇත්තටම ගොඩක් වෙලාවට දකුණු ආසියානු රටවල සහ වෙනත් ධනවත් නොවන රටවල් වල ගොඩක් වෙලාවට රැකියා අවස්ථා සහ විශ්වවිද්‍යාල උපාධි හැදෑරීමේ අවස්ථා බොහොම සීමා සහිතයි. දියුණු රටක් වීමට නම් තියෙන්න ඕන ඉතාම වැදගත් දෙයක් තමයි උසස් විශ්වවිද්‍යාල පැවැත්වීම. මමත් වෛද්‍යවරයෙක් වුණාට මමත් ගුරුවරයෙක්. මම වෛද්‍ය ශිෂ්‍යයන්ට උගන්වනවා. මම කැලණි විශ්වවිද්‍යාලයේ සේවය කරන හින්දා. එතකොට මේ විශ්වවිද්‍යාලයකින් තමයි අපේ රටට අනාගතයට අවශ්‍ය වන කුසලතා ලබා දෙන්නේ. නමුත් විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනයේ හැදෑරීමට තියෙන අවස්ථා සීමා සහිත වුණාම සියලුම දරුවන්ට ඒ සඳහා ඇතුළත් වෙන්න අවස්ථාවක් දෙන්න බැරි හින්දා අපි වැනි රටවල විභාග මූලික අධ්‍යාපන ක්‍රමයක් පවත්වා ගන්න වෙලා තියෙනවා. නමුත් ඇත්තටම අපේ අධ්‍යාපනයෙන් අපි යන්න ඕනේ ඉදිරියට කුසලතා මූලික අධ්‍යාපන ක්‍රමයකට. competency based educational system. ඒතර කුසලතා පූර්ණ කියන්නේ අපි බලාපොරොත්තු වෙන්නේ විභාගයක් සාර්ථක කර ගැනීම නෙමෙයි. අපි බලාපොරොත්තු වෙන්නේ පාසල තුළදී කුසලතාවයක් දරුවට ලබා දීම. උදාහරණයක් හැටියට අපි හිතමු අපේ දරුවෙකුට දෙන්න ඕනේ වියුක්ත චින්තනය කියන කුසලතාව. වියුක්ත චින්තනය කියලා කියන්නේ අපිට ඇහැට පේන දේ, අපිට කනට ඇහෙන දේ ඒ විදිහටම තේරුම් ගන්න නැතුව ඊට වඩා එහා දෙයක් ඒකෙන් තේරුම් ගන්න එක. උදාහරණයක් හැටියට කාට හරි අපි හිතුවොත් සීගිරි පර්වතයේ පින්තූරයක් පෙන්නුවොත් වියුක්ත චින්තනයේ නැති කෙනෙක් කියයි ලොකු ගල් පර්වතයක් තියෙනවා. එච්චරයි. වියුක්ත චින්තනයේ තියෙන කෙනෙක් මේ ගල් පර්වතයෙන් රූපයෙන් එහාට ගිය මේකේ ඉතිහාසය, ශිෂ්ටාචාරය, මේකෙන් ඇතිවෙච්ච සමාජ විද්‍යාත්මක වැදගත්කම, මේකේ අපි අදට තියෙන ඉතිහාසයෙන් අපිට ගන්න පුළුවන් පාඩම් ගැන වඩා ගැඹුරින් අදහසක් පළ කරයි. මේ වියුක්ත චින්තනය කියන එක, abstract thinking කියන එක ඕනම විශේෂඥයෙකුගේ ජීවිතයේ තියෙන ඕන ඉතාමත්ම වැදගත් කුසලතාවය. ඒතර ගොඩක් වෙලාවට විභාග මූලික අධ්‍යාපන ක්‍රමයක් තියෙද්දී අපි පාවිච්චි කරන්නේ වියුක්ත චින්තනයේ නෙමේ තොරතුරු මතක තබා ගැනීමේ කුසලතාවය. ඒකත් සමහරක් වෙලාවට වැදගත් වෙනවා. දැන් ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට මතක තිනේ පුංචි පන්ති වලදී කවි පාඩම් කරගන්න කියනවා. වෙනත් ඒවා කටපාඩම් කරගන්න කියනවා. යම් කිසි කරුණකට ලිස්ට් එකක් දීලා මේක පාඩම් කරගන්න, මේක තමයි විභාගයට එන්නේ කියලා කියනවා. මේ වගේ දිගු කාලීන මතකයේ දේවල් ගබඩා කර ගැනීම, retention and recall කියන එක ඇත්තටම නූතන ලෝකයේ ගොඩාක් විශේෂ ශාස්ත්‍රවලට එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඔන්න හිතන්නකෝ මම විශේෂඥ වෛද්‍යවරයෙක්නේ. මොකක් හරි රෝග ලක්ෂණයකට ඇති වෙන්න පුළුවන් රෝගාබාධ 10ක් හරි 20ක් හරි තියෙනවා නම් මම ඕක කටපාඩම් කරගන්න ඕනේද? මම ඕක කටපාඩම් කරගන්න ඕනේ නැහැ. මට ඕන වෙලාවක මගේ ස්මාර්ට්ෆෝන් එක නැත්නම් පරිගණකය පාවිච්චි කරලා තප්පර 5න් ඔය තොරතුරු ලබා ගන්න පුළුවන්. එතකොට කටපාඩම් කරන එක, retention and recall, දිගු කාලීන මතකයට දේවල් ඇතුළත් කරන එක නූතන අධ්‍යාපන ක්‍රමයට ගැලපෙන්නේ නැහැ. නූතන අධ්‍යාපන ක්‍රමයට ගැලපෙන්නේ
මේ වියුක්ත චින්තනය පාවිච්චි කරනවා වැනි කුසලතා දරුවන්ට ලබා දෙන එක. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ තව අවුරුදු කීපයකින් විශ්වවිද්‍යාලයට ගියාම දැනට තියෙන විභාග මූලික අධ්‍යාපන ක්‍රමය වෙනස් කරලා කුසලතා මූලික අධ්‍යාපන ක්‍රමයක් ඕගොල්ලෝ ඇති කරයි කියන්නේ. හොඳයි. ඔබතුමා සඳහන් කළ කාරණාවක් තමයි මේ කුසලතා මූලික කරගත් අධ්‍යාපනයක් බිහිවිය යුතුයි කියන කාරණාව. අපි එම සංකල්පයට අත වශයෙන්ම ගරු කරනවා. අප මේ මීළඟ ප්‍රශ්නය වෙතට යොමු වුවහොත් ශ්‍රී ලංකාව තුළ ගත කළ අපොස සාමාන්‍ය පෙළ විභාගයට ලබා ගන්නා ප්‍රතිඵල මත ළමයින් අපොස උසස් පෙළ විෂය ධාරාවන් තීරණය කරනවා. සමහරක් දෙනා එම මාර්ගයේ ජීවිතය ජය ගන්නවා. ඒ වගේම සමහරක් දෙනා එසේ සාර්ථක වන්නේ නැහැ. කුඩා කාලයේ සිටම එකම විෂය නිර්දේශයක් යටතේ අධ්‍යාපනය ලබා නොදී කුඩා කාලදීම ළමයින්ගේ දක්ෂතා කුසලතා හඳුනාගෙන ඊට අදාළ විෂය නිර්දේශයන් ඔස්සේ දරුවන්ට අධ්‍යාපනයට ලබා දීම සම්බන්ධව ඔබතුමා දරන අදහස කුමක්ද? ඇත්තටම ඕනම අධ්‍යාපන ක්‍රමයක් තමන්ගේ රටට තමන්ගේ සංස්කෘතියට ගැළපෙන විදිහට තමයි සකස් කරගන්න ඕනේ. අපිට කොච්චර බටහිර රටවල අධ්‍යාපන ක්‍රමය දිහා බලලා අපේ අධ්‍යාපන ක්‍රමය හදාරන්න උත්සාහ කරත් ඒක එච්චර සාර්ථක ක්‍රමයක් වෙන්නේ නැහැ. මොකද අපි අපිටම හොඳ දෙයක් හදාගන්න ඕනේ හින්දා. එතකොට අපි මුලින්ම අවබෝධ කරගන්න ඕනේ අපේ සමස්ත සමාජයේ බුද්ධිමය කුසලතා කොයි මට්ටමේද තියෙන්නේ කියන එක. එතකොට අපි සමහරක් වෙලාවට හිතනවා අපි ගැඹුරු දේවල්, පුළුල් දේවල් කතා කරොත් සමාජයේ බහුතරයක් දෙනාට තේරෙනවා කියලා. එහෙම තේරෙනවා නම් අපේ රටේ මෙච්චර ප්‍රශ්න තියෙන විදිහක් නැහැනේ. එතකොට ඒක වැටහෙන්නේ නැති හින්දා අපි වැටහෙන දෙයක් මුලින්ම කතා කරන්න ඕනේ. ඊළඟ එක තමයි අපි අධ්‍යාපන ක්‍රමයක් හදාගන්නකොට වෙනත් රටවලින් පාඩම් ඉගෙන ගන්න පුළුවන්. හැබැයි අපි අන්තිමටම අපේ ග්‍රවුන්ඩ් ලෙවල් එකට නැත්නම් අපේ සමාජයට අපි වගකීමක් ඉටු කරන විදිහට මේ අධ්‍යාපන ක්‍රමය හදාගන්න ඕනේ. මේ අධ්‍යාපන ක්‍රමය හදාගන්න තියෙන අසීරු තත්ත්වය තමයි ඒ පිළිබඳ විශේෂඥයන්ගේ තියෙන අධික කාර්යබහුල ස්වභාවය. දැන් ගොඩක් වෙලාවට අධ්‍යාපන අමාත්‍යාංශයෙන් අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් අපිට ආරාධනා කරනවා මේ අධ්‍යාපන ක්‍රමය වෙනස් කරන්න අපේ මතය පළ කරන්න කියලා. හැබැයි රෝහල් වල ලෙඩු 100 ගණනක් බලන්න ඉතාම සීමිත විශේෂඥ වෛද්‍යවරුන් පිරිසක් ඉන්නකොට ඒ වගේ දෙයකට අපේ අදහස පළ කරනවත් සමහරට අපිට අවස්ථාවක් ඉඩ ප්‍රස්තාවක් ලැබෙන්නේ නැහැ. ඊළඟ එක තමයි චනුත් අහපු ප්‍රශ්නේ. පුංචි කාලේ ඉඳලම විෂය වෙන් කිරීමෙන් උගන්වන එක හොඳ දෙයක්ද කියලා. දැන් ගොඩක් අය කියනවනේ ගණන් සමත් වෙන්න බැරි වුණත් අපස උසස් පෙළවලට ලියන්න දෙන එක හොඳයි කියලා. මගේ අදහසත් ඒක හොඳයි අපේ රටට. අනිත් රටවලට නෙමෙයි. දැන් උදාහරණයක් ඇටියට අපි ඕස්ට්‍රේලියාවේ අධ්‍යාපන ක්‍රමය බැලුවොත් එහෙම සෑම අපොස උසස් පෙළ හදාරන සියලුම විෂය ක්ෂේත්‍රවල හැමෝම ගණිතයේ විෂය කරන්න ඕනේ. මොකද ගණිතයේ විෂයෙන් තමයි ගොඩක් වෙලාවට මේ වියුක්ත චින්තනය සහ කෙටි කාලීන මතකය working memory කියන එක දියුණු වෙන්නේ. එතකොට දැන් උසස් පෙළට වෙනත් විෂයන් කරන ළමයින්ට ගණිතයේ විෂය හදාරන්න තියෙනවා. හැබැයි ඒක අපේ රටට ගැලපෙන්නේ නැහැ. මොකද එහෙම වුණොත් සාමාන්‍ය පෙළ විභාගයෙන් ගොඩක් අය හැලිලා යනවා. මොකද එච්චර බුද්ධිමය කුසලතා තියෙන අය රාශියක් අපිට හොයාගන්න බෑ. ඒක හින්දා සාමාන්‍ය පෙළෙන් ගණිතයේ සමත් නොවීම උසස් පෙළ කිරීම සඳහා සුදුසුකමක් කරපුවාම ගොඩක් අයගේ ජීවිතයට ලොකු බලපෑමක් එනවා. දැන් ගොඩක් අය කියන්න පුළුවන් එතකොට සාමාන්‍ය පෙළට ගණිතයේ සමත් වෙන්නේ නැතුව උසස් පෙළ කරන එක සාධාරණද කියලා. ඇත්තටම කියනවා නම් 12 සහ 13 වසර වලට පාසලට පැමිණිලා කිසිම දැනුමක් එකතු කරගන්න බැරි වුණා හිතමු ජීවිතේට. මොකද ඒ විෂය කරුණු සංකීර්ණ හින්දා ඒ දරුවට ඒක ඉගෙන ගන්න බෑ, තේරුම් ගන්න බෑ. නමුත් 12 13 පන්තිවලදී තමන්ගේ වයස කට්ටියත් එක්ක කාලය ගත කරන එක,
ගුරුතුමාගේ අධීක්ෂණය උපදෙස් අනුව කටයුතු කරන එක බොහොම හොඳ දෙයක්. ගෙදරට වෙලා මොනවත් නොකර ඉන්නවට වැඩි. ඒකින්ද මම නම් හිතන්නේ පුංචි කාලේ ඉඳලම අලුත් විෂයන් එකතු කරන්න ඕනේ. විශේෂයෙන්ම හැඟීම් පිළිබඳ බුද්ධිය දියුණු කරන්න, ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් එක දියුණු කරන්න, කාලය කල්පනාකාරීත්වය, සංවිධානය, ලේඛනගත කිරීම වගේ දේවල් අනිවාර්යයෙන්ම විෂය වලට එකතු වෙන්න ඕනේ. සමහර විෂයන් සමත් වෙන්න බැරි වුණත් දෙකටම හදාරන්න අවස්ථාව ලබා දෙන්න ඕනේ. බොහොමත්ම ස්තුතියි ඔබතුමාට එම සවිස්තරාත්මක පිළිතුරට. අප රට ගතහොත් පළමු ශ්‍රේණියට 3,50,000ක් පමණ ළමයින් ඇතුළත් වෙනවා. අපි සලකමු ඒ 3,50,000න් 3,40,000ක් පමණ අවසානයේ අධ්‍යාපනය ලබා සමාජයට පිරිසෙනවා කිය. මේ ආකාරයට මේ කුඩා කාල සිටම එකම විෂය නිර්දේශයක් යටතේ ළමයින්ට අධ්‍යාපනය ලබා ගැනීම සම්බන්ධව තමයි මීළඟ පැනය. මේ ඒකාකාර වූ එක්රාමුවකට කොටු වූ විෂය නිර්දේශයක් යටතේ අධ්‍යාපනය ලබා ගැනීමෙන් සමාජයේ ගැටලු වලට ශක්තිමත්ව මුහුණ දිය හැකි. කායික මානසික සමාජීය වශයෙන් ශක්තිමත් ළමා පරපුරක් බිහි කර හැකිද? ඒකට තියෙන උත්තරේ තමයි විෂය නිර්දේශ දරුවන්ට තිබෙන තෝරා ගැනීම වැඩි වුණොත් තමන්ට කැමති දේවල් තමන්ට කැමති විෂයන් තෝරගන්න පුළුවන්. උදාහරණයක් ඇරෙට අපි හිතමු 8 වසරේදී බටහිර සංගීතය, අපරදිග සංගීතය, පෙරදිග සංගීතය, වෙනත් සංගීත වර්ග, චිත්‍ර ගොඩාක් අපිට තෝරගන්න දේවල් තියෙනවා නම් ගොඩාක් දරුවන්ට කැමති විෂයන් තෝරගන්න පුළුවන්. ඒ වගේම ඉතිහාසය වෙනත් විෂයනොත් ඒ විදිහට තෝරගන්න පුළුවන්. නමුත් මෙතන ලොකු ගැටලුවක් තියෙනවා. මෙවැනි විෂයන් උගන්වන්න සුදුසු ගුරුවරුන් බිහි කර ගැනීම. දැන් ගොඩක් වෙලාවට ගණිත විෂය උගන්වනකොට ඒ සඳහා උපාධියක් සහ පශ්චාත් උපාධියක් තියෙන ගුරුවරයෙක් ඉන්නවා නම් ඒක තමයි වඩාත් සුදුසු වන්නේ. නමුත් අපේ විශ්වවිද්‍යාලවල තිබෙන ඉඩකඩ සීමා සහිත නිසා ඒ විෂය උගන්වීමට ඒ විෂය සම්බන්ධ උපාධියක් තියෙන ගුරුවරයෙක් හොයාගන්න සමහර වෙලාවට අසීරු වෙන්න පුළුවන්. එතකොට දැන් කොළඹ තියෙන ප්‍රධාන පාසල් නෙමෙයි ලංකාවේ පාසල් 10,000ක් තියෙනවනේ. මේ හැම පාසලකම විවිධ විෂයන් උගන්වන්න ඒ සඳහා ගුරු මහත්මීන් අපිට හොයාගන්න පුළුවන්. උදාහරණයක් ඇටියට ප්‍රාථමික පාසලට උගන්වනකොට හරිම විදිහට නම් ප්‍රාථමික අධ්‍යාපනය වගේම ඉගැන්වීම සම්බන්ධ යම්කිසි තෘතීයක අධ්‍යාපනයක් තිබෙන කෙනෙක් තමයි එම විෂය කරුණු උගන්වන එක වඩාත් සුදුසු වෙන්නේ. නමුත් මේ ගැටලු ටික මේ වගේ කුසලතා තියෙන ඉගැන්වීමට අවශ්‍ය පරිසරයක් අපිට ඇති කරගන්න බැරි හින්දා දැනට අපේ අධ්‍යාපන ක්‍රමේ ඒ වගේ ගොඩාක් තෝරා ගැනීම ලබා දෙන්න පුළුවන් කමක් නැහැ. අපි දැන් කරන්න ඕනේ ප්‍රායෝගිකව දැන් කරන්න ඕනේ උගන්වන රටාව වෙනස් කිරීම. ඒතර උගන්වන රටාව වෙනස් කිරීම කියන්නේ මේක අපි ගොඩක් කල් ඉඳලා බොහොම මහන්සි වෙලා අධ්‍යාපන විශේෂඥයන් එක්ක කටයුතු කරන දෙයක්. අපේ ශ්‍රී ලංකා ළමා සහ යෝන් මනස පිළිබඳ විශේෂඥ වෛද්‍ය සංගමය අධ්‍යාපන විශේෂඥයින් සමග මේක සෑහෙන උත්සාහ කරනවා. ඒ කියන්නේ teacher based learning එකකින් student based learning එකකට එන එක. ඒ කියන්නේ ගුරුවරයා මූලික අධ්‍යාපන ක්‍රමය දරුවා මූලික අධ්‍යාපන ක්‍රමයකට වෙනස් කරන එක. දැන් මේකට තියෙන ලොකුම බාධාව තමයි මේ විභාග. එතකොට ගොඩක් වෙලාවට අපි දරුවන්ට පැවරුමක් දුන්නහම ඒ පැවරුමට හරි උත්තර ගන්නේ ගුරුතුමා කිව්ව හින්දා. නැත්නම් එයාට බය හින්දා. එහෙම නැතුව ඒ පැවරුම දරුවා විසින්ම කැමැත්තෙන් කරන විදිහට මේ පැවරුම වෙනස් කරන්න ඕනේ. ඒක ප්‍රශ්න වලට උත්තර දෙනවට වැඩිය ගෙදර ගිහිල්ලා නිරීක්ෂණය කරලා යම් කිසි දෙයක් අවබෝධ කරගෙන ඒ පිළිබඳ වීඩියෝ එකක් හදලා
ඒක අනිත් අයට පෙන්නලා ප්‍රසන්ටේෂන් එකක් කරලා අන්න ඒ විදිහට මේක ස්ටුඩන්ට් බේස් ලර්නින් සිසුවා මූලික අධ්‍යාපන ක්‍රමයකට මාරු කරන්න ඕනේ. එතකොට තමයි ඉගෙනගෙන ඉස්සරහට Tamanට අවශ්‍ය කුසලතා ලබා ගන්න පුළුවන් පුරවැසියෙක් බිහි කරන්න පුළුවන්. හොඳයි. ඔබතුමාගෙන් ඇසූ ප්‍රශ්නයට මේ ආකාරයට මේ අපගේ රටින් ලැබෙන අධ්‍යාපන ක්‍රමවේදය තුළින් රටට සමාජයට වැඩදායි සමාජයට ශක්තිමත්ව මුහුණ දිය හැකි ළමා පරපුරක් බිහි කර හැකිද කියන පැනයට ඉතාමත් සවිස්තරාත්මක අන්දමින් ඔබතුමා ලබා දුන් පිළිතුරට ස්තුතිවන්ත වෙනවා. මීළඟට මා ඔබතුමාගෙන් අසන්නට කැමති මව්පියන්ගේ බලාපොරොත්තු සමාජයේ බලපෑම් නොදැනුවත්කම යන කාරණා නිසා උසස් පෙළට හදාරන විෂය ධාරාවේ සිට විශ්වවිද්‍යාලයකින් උපාධිය ලබා ගැනීම දක්වා ලෝකයේ එම ශ්‍රේෂ්ඨවලට තිබෙන අවස්ථා ඉල්ලුම පිළිබඳව බොහොමයක් දෙනා තැකීමක් කරන්නේ නැහැ. මෙම ගැටලුව සඳහා ඔබතුමා යෝජනා කරන්නේ කුමන ආකාරයේ පිළියමක්ද? අපිට සුදුසු සහ කැමැති උසස් පෙළ විෂය ධාරාව තෝරගන්නකොට සැලකිලිමත් වෙන්න ඕනේ සාධක තුනක් තියෙනවා. පළවෙනි එක තමයි අපේ කැමැත්ත. අපිට කොච්චර වෙනත් විෂය ධාරාවක් සුදුසු වුණත් අපි ඒකට කැමති නැත්නම් අපිට ඒකට ධෛර්යවන්ත බවක් ඇති වෙන්නේ නැහෙනේ. නමුත් කැමැත්ත කියන එක ඇත්තටම කියනවා නම් ප්‍රබල සාධකයක් නෙමෙයි. මොකද නවයෝන් වියේදී අපි කැමති දේවල් ඉතා ඉක්මනින් වෙනස් වෙනවා. 8 වසරේදී කියනවා මට ලොකු වෙලා ඉංජිනේර කෙනෙක් වෙන්න ඕනි කියලා. 10 වසරේදී කියනවා මට ඩොක්ටර් කෙනෙක් වෙන්න ඕනි කියලා. 12 වසරේදී කියනවා මට මෘදුගාංග පරිගණක ඉංජිනේරුවෙක් වෙන්න ඕනි කියලා. අපේ කැමැත්ත අවුරුද්දෙන් අවුරුද්ද වෙනස් වෙනවා. ඒකට හේතුව තමයි අවුරුදු 15 සිට 24 දක්වා පවතින මනෝ සමාජීය තත්වයේදී අපි අනන්‍යතාවයේ ගොඩනගා ගන්නකොට අපේ කැමැත්ත නිතරම වෙනස් වෙන හින්දා. එතකොට අපේ කැමැත්ත තමයි පළවෙනි සාධකය. හැබැයි ඒක එච්චරම වැදගත් ප්‍රබල සාධකයක් නෙමෙයි. දෙවෙනි සාධකය තමයි කාල වකවානුවට සහ අපිට ලැබෙන අවස්ථාවලට අපි කොහොමද හොඳ විෂයක් තෝරගන්නේ කියන එක. දැන් හිතමු ඔයගොල්ලෝ කාට හරි පෝලියෝ රෝගය සම්බන්ධ ලෝකේ විශේෂඥයෙක් වෙන්න කැමති. ඔයගොල්ලෝ දැකලා තියෙනවා පෝලියෝ රෝගය හැදිච්ච කෙනෙක්. ඒකින්ද ඔයගොල්ලෝ පෝලියෝ රෝගය සම්බන්ධ විශේෂඥයෙක් වෙන්න කැමති. ඒක මේ කාලවකවානුවට එච්චරම ගැලපෙන්නේ නැහැ. මොකද ගිය අවුරුද්දේ මුළු ලෝකෙම පෝලියෝ රෝගීන් 50 ගණනයි වාර්තා වෙලා තියෙන්නේ. මේ අවුරුද්දේ තාම 10ක්වත් වාර්තා වෙලා නැහැ. මොකද එන්නත් කරන්නේ වැක්සිනේෂන් හින්දා පෝලියෝ රෝගය ලෝකේ ගොඩක් රටවලින් තුරන් කරලා තියෙනවා. එතකොට අපි තෝරගන්න එක මේ කාලවකවානුවට ගැලපෙන්න ඕන. ඊළඟට අපේ අධ්‍යාපන අවස්ථා තියෙන ඒවටත් ගැලපෙන්න ඕනේ. දැන් අපි හිතමු අපි කැමති රුසියානු ශිෂ්ටාචාරය පිළිබඳ අපි පරිවර්තන පොත් කියවන්න හරිම කැමති හින්දා රුසියානු සාහිත්‍යකරණය සහ ශිෂ්ටාචාරය පිළිබඳ විශේෂඥයෙක් වෙන්න කැමතියි කියලා. නමුත් ඒ වගේ උපාධියක් ලංකාවේදී ලබා ගන්න බැරි නම් රුසියාවෙන් එවැනි ශිෂ්‍යත්ව ලබා දෙන්නේ ඒගොල්ලන්ගේ රටේ අයට විතරයි නම් අපිට අධ්‍යාපන අවස්ථාව ලැබෙන්නේ නැති හින්දා ඒකා තෝරා ගැනීමත් ගැටලුවක් වෙන්න පුළුවන්. එතකොට තමන්ගේ කැමැත්ත කාලවකවානුවට ගැලපීම වඩාත්ම වැදගත් දේ තමයි අපේ උසස් පෙළ විෂය ධාරාව සහ වෘත්තිය තෝරගන්න අපේ චරිත ලක්ෂණ සහ පෞරුෂත්ව ලක්ෂණ වලට අපේ විෂය ධාරාව ගලපන එක. එතකොට ජෝන් එල් හොලන්ඩ් කියලා මනෝවිද්‍යාඥයෙක් හදලා තියෙනවා හොලන්ඩ් කේත කියන ක්‍රමයක්. එතකොට ඕනම එක්කෙනෙකුට තමන්ගේ හොලන්ඩ් කේතයක චෙක් කරලා ඒ හොලන්ඩ් කේතය අනුව තමන්ට කැමති වෘත්තිය තෝරගන්න පුළුවන්. මේක අවුරුදු දශක ගණනාවක් ලෝකේ තියෙන බොහොම සාර්ථක ක්‍රමයක්. දැන් උදාහරණයක් හැටියට මම ගැන කියන්නම්. මම ගොඩක් කැමති තොරතුරු නිරීක්ෂණය කරලා ඒ නිරීක්ෂණය කිරීම මත පර්යේෂණ කරමින් නිගමන වලට එළඹෙන්න. එතකොට අපි මේ හොලන්ඩ් කේත වර්ගීකරණයට කියනවා ඉන්වෙස්ටිගේටිව් මයින්ඩ් එක.
යම්කිසි දෙයක් ඉන්වෙස්ටිගේට් කරන්න, චින්තකයන් සම්බන්ධ වර්ගීකරණය. ඒතර ඒ ගතිගුණ මට තියෙන හින්දා මම තෝරගත්තා ළමා මනෝවිද්‍යාව. එතකොට ළමයෙක්ට කතා කරලා එයාව නිරීක්ෂණය කරලා තොරතුරු රැස් කරනවා. ඒ තොරතුරු මත නිගමනයකට එළඹෙනවා එයාට ගැටලුව තියෙන්නේ මේකයි කියලා. ඊට අමතරව ළමා මනෝවිද්‍යාව පිළිබඳ පර්යේෂණ කරලා පර්යේෂණ දත්ත මත නිගමන වලට එළඹෙනවා. එතකොට මගේ තියෙන ඉන්වෙස්ටිගේටිව් තියෙන වර්ගීකරණයට මගේ රැකියාව ගැලපෙනවා. තව එක්කෙනෙක් අපි හිතමු ඒගොල්ලෝ කැමති අනිත් අයට කතා කරලා ඒගොල්ලන්ගේ අදහස් වෙනස් කරන්න, ඒගොල්ලන්ගේ අදහස් වෙනස් කරලා ඒගොල්ලෝ අපේ අදහසට ගන්න, නැත්නම් අපි විකුණන දෙයක් ඒගොල්ලන්ට අලෙවි කරන්න. මේ වගේ අපි කියනවා එන්ටර්ප්‍රෙනර්ෂිප් කියන්නේ අනිත්‍යගේ අදහස් වෙනස් කිරීමේ හැකියාවක් තියෙන කෙනෙක් නම් ඒ සඳහා සුදුසු වෘත්තියක් තෝරගන්න එක වැදගත්. එතකොට වෘත්තීය සහ උසස් පෙළ විෂය ධාරාව තෝරා ගැනීමට වඩාත් වැදගත් වෙන්නේ එම විෂය ධාරාව අපේ චරිත ලක්ෂණ සහ පෞරුෂත්ව ලක්ෂණ වලට කොච්චර ගැළපෙනවද කියන එක. මේක තමයි විෂය ධාරාවක් හොයාගන්න තියෙන හොඳම ක්‍රමය. හොඳයි බොහොමත්ම ස්තුතියි. මම ඊළඟට ඔබතුමාගෙන් අසන්නට කැමති මේ දැනුමෙන් පමණක් පරිපූර්ණ වූාට සෞන්දර්යමය කටයුතු වලට අරුචි සමාජය යන අයට සංවේදී බවින් අඩු සහකම්පනයෙන් තොර ඇතැම් පිරිසක් අප සමාජයේ සිටිනවා. එවැනි ගැටලු ඔබතුමා ළමා සහ යෝන් මනස පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙකුත් නිසා අත්දකිනවා ඇති. මෙවැනි තත්වයන්ට හේතු මොනවාද? එවැනි පිරිසට ඔබතුමා වැනි ළමා සහ යෝන් මනස පිළිබඳ වෛද්‍යවරුන්ගෙන් මොන වගේ සේවයක්ද සිදුවන්නේ කියත් අප දැනගන්නට කැමතියි. එතකොට අපි සහකම්පනයේ තියෙන පුරවැසියන් බිහි කරන්න නම් හොඳම ක්‍රමය තමයි social role modeling. ඒ කියන්නේ සමාජීය පරිසරයේ අනිත්‍යයට ආදර්ශයක් වෙන විදිහට හැසිරෙන එක. දැන් අපි ට්‍රැෆික් ලයිට් එකක වාහනයට වෙලා ඉන්නවා නම් කවුරු හරි ලයින් එක කපලා අනිත්‍යව පහු කරගෙන වැරදි විදිහට ඉස්සරහට යනවා නම් අපි සමහරක් වෙලාවට හිතනවා ඒක වැරදි, අපි නම් එහෙම කරන්නේ අපිට පරක්කු වුණත් ප්‍රමාද වුණත් අපි හරි නීතියට කටයුතු කරනවා කියලා. හැබැයි තව එක්කෙනෙක් අපිව පහු කරගෙන යනවා, තවත් එක්කෙනෙක් පහු කරගෙන යනවා. එතකොට අපිට කනස්සල්ලයක්, සංతాපයක් ඇති වෙනවා. වාහනේ ඉන්න අනිත් අයත් කියන්න පුළුවන් ඔයා දැන් ඔය නීතියට එළවලා දැන් අපිට කීයට යන්න වෙයිද දන්නේ නැහැ කියලා. මෙහෙම වුණාම එවැනි බාධා ඇති වුණා අපි සමාජීය ආදර්ශයක් විදිහට, පරමාදර්ශී චරිත විදිහට කටයුතු කරන්න ඕනේ. විශේෂයෙන්ම දරුවෝ ඉස්සරහා. අපිට දරුවන් එක්ක තරහ ගියත්, නවයෝන් විය එක්ක තරහ ගියත් අපි ඒගොල්ලන්ට කෑ ගහන්නේ තරවට කරන්නේ නැතුව ඒගොල්ලන්ට සහකම්පනයේ සහිත කාරුණික විදිහට හැසිරීමෙන් සමාජීය ආදර්ශයක් ලබා දෙන්න ඕනේ. අපි කඩේකට මොනවා හරි ගන්න ගියාම මේ දවස්වල මීටර 2ක් තියන්න ඕනේනේ මේ කොවිඩ් එක හින්දා. අපි මීටර 2ක් තියාගෙන හිටියොත් එහෙම සමහරක් වෙලාවට කට්ටිය ඇවිල්ලා පොලිම පැනලා අපේ ඉස්සරහින් හිට ගන්නවා. එතකොට අපිට තරහ යනවා, දුක හිතෙනවනේ. හැබැයි ඒ වගේ වෙලාවට අපි සමාජීය ආදර්ශක පරමාදර්ශී චරිත විදිහට ඒ සමාජ රීති රැකෙන විදිහට කටයුතු කරන්න ඕනේ. එතකොට තමයි අනිත්‍ය ගැන හිතන, අනිත්‍යගේ හැඟීම අවබෝධ කරගන්න පුළුවන් සහකම්පනය සහිත පුරවැසියන් බිහි කරන්න පුළුවන්. බොහොමත්ම ස්තුතියි ඔබතුමාට එම පිළිතුරට. මීළඟට අප මෙම වැඩසටහනේ අවසාන කාලහොරාව විතරයි ලංව තිබෙන්නේ. ඉතින් අවසාන වශයෙන් ඔබතුමාගෙන් අසන්නට කැමති කායික මානසික සමාජීය වශයෙන් පිරිපුන් ළමා පරපුරක් ගොඩනැගීම සඳහා දැනට අප රටේ පවතින අධ්‍යාපන ක්‍රමයෙහි වෙනස් විය යුත්තේ මොනවාද? ඒ අයුරින් සාර්ථක අධ්‍යාපන ක්‍රියාවලියක් බිහිවීමට රාජ්‍යමය අංශයෙන් සිදුවිය යුත්තේ මොන වගේ දායකත්වයක්ද කියා කෙටියෙන් දැනගන්නට කැමතියි. right. එතකොට සාරාංශයක් විදිහට මට කියන්න තියෙන්නේ අපි අනිවාර්යයෙන්ම විභාග මූලික ක්‍රමයෙන් කුසලතා මූලික ක්‍රමයට මාරු වෙන්නම ඕනේ.
මම ගොඩක් වෙලාවට පරිගණක මෘදුකාංග විෂය පිළිබඳ මහාචාර්යවරුන් ආචාර්යවරුන් හම්බුනහම මම අහනවා 10 වසරේ ඉගෙනගත්ත ගණන් වලින් 10 වසරේ ඉගෙනගත්ත විද්‍යාවෙන් මොනවද දැන් පාවිච්චි කරන්නේ කියලා. ඒතර ගොඩක් වෙලාවට මේ වගේ දේවල් වලින් දැනට පාවිච්චියක් ගන්න බැරි වුණාට ඒ වගේ දෙයකින් මූලික දැනුමෙන් තමයි ඊට වැඩි සංකීර්ණ දේවල් අවබෝධ කරගන්නේ. ඒතර ගොඩක් වෙලාවට ඒගොල්ලෝ කියන දෙයක් තමයි 10 වසරේදී විද්‍යාව පීරියඩ් එක වගේම කාලය කළමනාකරීත්වය පිළිබඳ හැඟීම් බුද්ධිය පිළිබඳත් පීරියඩ් එකක් තිබුණා නම් අද කොච්චර දුරක් යන්න තිබුණාද කියන එක. ඉතින් කුසලතා මූලික අධ්‍යාපන ක්‍රමයක් බිහි කරන්න ඕගොල්ලන්ගේ પરම්පරාව හරි ලංකාව වෙනුවෙන් කටයුතු කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මේ වැඩසටහනට ආරාධනා කිරීම සම්බන්ධයෙන් මම ඕගොල්ලෝ හැමෝටම ගරු විදුහල්පතිතුමා පාසල වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා. බොහොමත්ම ස්තුතියි ඔබතුමාගේ පිළිතුරට. කුසලතා මූලික කරගත් අධ්‍යාපන ක්‍රමවේදයක් තුළින් කාර්යයකදී දක්ෂ ලෙසත් කාර්යක්ෂම ලෙසත් නිවැරදිවත් කටයුතු කළ හැකි සමාජයක් අධ්‍යාපනයෙන් බිහිවිය යුතු යන කාරණය මෙතුමා සඳහන් කළ කාරණයක්. මේ ආකාරයට අප අද දින මෙම මනස වැඩසටහන තුළින් කාලීන ගැටලුවක් වන කොවිඩ් වෛරස ව්‍යාප්තියත් සමග අධ්‍යාපනය සාර්ථකව ලබා ගන්නේ කෙසේද යන කාරණාව, ඒ වගේම මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමවේදය තුළින් ළමයින්ට ඇතිවන බලපෑම, නූතන අධ්‍යාපන ක්‍රමයෙහි යාවත් කාලීන විය යුතු අංශ, එලෙසම සමාජීය වශයෙන් අධ්‍යාපනයේ ඇති වැදගත්කම යන කරුණු කාරණා රැසක් පිළිබඳව අප මෙම වැඩසටහනෙන් කතිකා කළා. මෙම කරුණු කාරණා පිළිබඳව කතිකා කරමින් අද දින අපගේ ගෞරවනීය ආරාධනෙන් මෙම මනස වැඩසටහනට එක්වුණු ආදිරාජකීය රාගම් ශික්ෂණ රෝහලේ ළමා සහ යෞන මනස පිළිබඳව විශේෂඥ වෛද්‍ය, එවැගේම කැලණිය විශ්වවිද්‍යාලීය වෛද්‍ය පීඨයේහි ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය මෙවුරු චන්ද්‍රදාස මැතිතුමාට අපගේ ගෞරවනීය ස්තුතිය මේ අවස්ථාවේදී පිරිනමන්නට කැමැතියි. අපේ පැරණි සමාජයේ තිබුණු කවි පදයක් වන ගුණ නැන බලෙන් යුතු පුතුමය ඉතාගරෝ. එයට අනුව අධ්‍යාපනයෙන් පෝෂණය වන්නාසේම ගුණදහම් වලින් සාර ධර්ම වලින් සුපෝෂිත ළමා පරපුරක් සමාජයක් මේ අධ්‍යාපනයෙන් බිහි වේවා යන ප්‍රාර්ථනාවත් සමගින් අප අදට ඔබෙන් සමුගන්නවා. මේ ආකාරයට රාජකීය විද්‍යාලීය මාධ්‍ය ඒකකය මගින් ඔබ වෙත ගෙන එන ටීවී රෝයල් නාලිකාවෙන් දිගහැරෙන මනස වැඩසටහන මෙතනින් අවසන් වනවා. ශ්‍රී ලංකීය පාසල් මාධ්‍ය නාලිකා අතරින් වඩාත්ම ක්‍රියාකාරීම පාසල් මාධ්‍ය නාලිකාව වන ටීවී රෝයල් ඔස්සේ දිගහැරෙන තවත් මෙවැනිම හරවර වැඩසටහන් සමගින් සම්බන්ධ වීමට ආරාධනා කරමින් අප අදට ඔබෙන් සමුගන්නවා. මේ රාජකීය විද්‍යාලීය මාධ්‍ය ඒකකය මගින් ඔබ වෙත ගෙන එන ටීවී රෝයල් නාලිකාවෙන් දිගහැරෙන මනස වැඩසටහනේ නිමාවයි. ඔබ සියලුම දෙනාට සුබ දවසක්. COVID-19 වෛරසය මිනිස්සුගේ පෙනහළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළු පටු නොවේ. කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙනහළු පිළිබඳ පසු විපරමස් සිදු කර නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්. කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගතයේ දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙනහළු යහපත් තත්ත්වයෙන් පවතීද යන දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්. සැමවිටම ඔබේ සුවසතට මග කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිර්වද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා
කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්. සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලේ ක්‍රියාකාරීත්වය පිළිබඳ LDA දත්ත වාර්තාවක් ලීසන්ස් රෝහලේ පමණක්ම ඇති මෙම CT ස්කෑන් යන්ත්‍රයෙන් ලබා ගැනීමට හැකිවීම සුවිශේෂී කරුණක්. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ පෙනහළු යුගල පිළිබඳව පසු විපරමක් කිරීමට අවශ්‍ය වන්නේ වෛරසය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසායි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේද දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කර ගැනීමේ නියත හැකියාව ලීසන්ස් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලය නිරෝගිමත්දැයි දැනගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයකට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LTA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දැයි අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LTA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝධ රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි, ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. अब है सामने इसे छू लूं जरा. I think
මියසික් අහන්න මියසික් මට කියන්න තියෙනවා හිතන්නේ මියසික් කියන්නේ මිනිසුන් හීල් කරන්න පුළුවන් දෙයක්. मर जाऊं या जी लूं जरा. Over a horizon of more than 150 years, Aitken Spence has expanded its presence across the globe by engaging in many pioneering projects. We are the first Sri Lankan company to venture into port management overseas, conducting port efficiency enhancement and strategic investment in the port sector under a public-private partnership overseas. Aitken Spence is the largest shareholder of Cinec, which is Sri Lanka's largest private higher education campus and maritime academy. As the pioneer in freight forwarding, Aitken Spence is renowned for its air and ocean freight, customs brokerage, and express services, with a growing presence in the region and beyond. Sri Lanka's largest logistics service provider, Aitken Spence offers an unparalleled gamut of supply chain solutions. Aitken Spence maritime freight logistics presence spans across the South Atlantic, Indian and South Pacific Oceans. Sustainability has been integrated across our business. Among many pioneering projects, Aitken Spence is the first Sri Lankan company to invest in a waste-to-energy power project in the nation. Our pioneering spirit and our global partnerships have augmented Sri Lanka's strategic importance in the arena of global trade and e-commerce. Ace it today with Aitken Spence. When you talk about a data breach, what comes to your mind is an external hacker breaching your defenses. But the reality is much different. In fact, 7 out of 10 organizations admit that insider threats are becoming more and more frequent. 62% of insider threats are aimed at exfiltrating data. This means that your corporate secrets are at risk of getting into the wrong hands. For 73% of organizations, user privacy is a concern when it comes to insider threat monitoring. 31% of security specialists estimate the damage of a single successful attack to be between $100,000 to $500,000. 3 out of every 5 of these insiders involve employees who are leaving their job. What makes things worse is that these insiders are already within your organization. Since they have privileged access to your resources, the damage that they can bring is much worse, and it's harder to detect them. As an organization, are you ready? So first you have to enjoy the game because if you're playing for sake of it, ඒක වැඩක් වෙන්නේම නැහැ. ඔයා enjoy කරොත් තමයි ඒකේ result එකකුත් එන්නේ. ඒකයි මම believe කරන දේ if you work hard, if you have the passion for that, I think anyone can do it. So if there's a young schoolboy cricketer watching this, what advice would you like to give him to become successful in his career?
In ancient times, humans have been known to worship trees and nature all around them. In the modern society, it isn't painted in the best light and is called delusion. But maybe that attitude has its own benefits. Pollution wasn't an issue back then, was it? However, that raises the question, is it an actual problem in modern times? Or is it just a publicity stunt for YouTubers to plant trees? We decided to get a professional opinion on how it happens and what it may do to our future. Yes, sir. So actually, what is ecotourism? There is a definition given by International Ecotourism Society, which I quote here, which is actually the best definition I can give. It's the responsible travel to nature areas that conserve the environment, sustains the well-being of local people, and it involves proper interpretation and education. So what it means is that ecotourism is a responsible travel to natural areas, and at the same time it should conserve the environment. Ecotourism should help to conserve the environment while sustaining the well-being of local people around that nature-based areas, and of course involve proper interpretation with the help of qualified interpreters, interpret them and also educate them. So those are the things involved as a package in ecotourism. It aims at minimizing the impact brought about by so popular tourism. Now the popular tourism is very much like the beach tourism, it's overcrowded and so on. So that is not what is expected of ecotourism. The impact on the natural vegetation should be minimal. And this applied both to foreign tourists as well as local tourists. And as you are aware on mass media, you can see that even local people, when they go to these nature reserves or waterfall or stream areas, they disturb the nature very much, both physically, that is throwing all the garbage around and bottles and so on, and also noise pollution. So those kind of impacts should be minimal in an ecotourism, and that's what ecotourism means. So they need strong motivation, for example, to change the attitude of these people, both local and foreign tourists. And my experience is that it's more of this kind of behavior is more common among local tourists, and therefore the mass media, like for example, TV Royal, for example, can help to educate people in general. So that's, I think, it's a very important role that all of us can play to have responsible ecotourism. What are the key principles of ecotourism? This International Ecotourism Society, which gives guidelines of globally best practice of ecotourism, and according to them, there are about 7 important principles of ecotourism. One of them is travel to nature destination. So ecotourism means you are traveling to a nature destination, maybe a forest, maybe a grassland like Horton Plains in Sri Lanka, or Vilpattu or Yala, or places like that, or beaches which are of importance, nature-based, where coral reefs are present, and so on. Then the next one is, of course, as I said before, with minimum possible impact to them. So we should actually not, the ecotourists should have minimum impact on them.
and build, and also at the same time, environmental awareness also should be created among the ecotourists, the participating people in tourism. And another most important thing which we do usually ignore, especially the local tourists, is respect local culture and their livelihood aspects. So that is something that we should inculcate in our local tourists who are visiting to these nature-based destinations for ecotouristic purposes. Respecting local culture. When you go to a village, you must actually respect what they are up to and not to be too cynical or kind of pass remarks on them, and that kind of thing should not be done. So that's internationally accepted principles of ecotourism. Then the next one is give direct financial benefits as much as possible to the local people and also to conservation. So that's one of the principles of ecotourism, is share the benefits among the local people and also for the cause of conservation. And the final one is support human rights and democratic movements. So human rights is also to be respected. That's again coming back to the local culture. Their rights need to be protected and preserved, and we should be very democratic rather than autocratic. That means we should not dictate terms to the people there and so on. It's a more harmonious relationship, I think, we should follow. So those are some of the main principles of ecotourism as explained by the International Ecotourism Society. Okay, sir. So there are several measures that has been taken. What are the active steps taken to conserve the environment of eco-tourism in Sri Lanka? This ecotourism comes actually as a part of a global initiative, several of them, as you probably, that's how the ecotourism actually developed. I think I should mention them here. There are three main global level conventions which are related to nature conservation. So one of them is the UN Framework Convention on Climate Change, UNFCCC, which is mainly the climate change related convention, which Sri Lanka is a party to it. We have signed and agreed to follow the principles of UN Framework Convention on Climate Change. The next one, important global convention that we are party to, is the Biodiversity Convention on Biological Diversity, that is to conserve our biological diversity. So now ecotourists, they go to the forest and help to conserve biodiversity. So that's also part of it. Then the third one is the Convention on Combating Desertification, that is to prevent desertification in these areas. That's also part of it. So that's why now sometimes ecotourists, there are organized tours brought from overseas, and to compensate for the carbon emissions from their jet travel, that's air travel, they are expected to plant trees in this area. So in a way, usually you select an area which is deforested. So this convention also refers to that in a big picture, that is combating desertification, that is to make the land degradation neutral. That is, there is no zero level land degradation. So ecotourism also contributes towards that. So these are some of the things that there are sort of, when the tourists come, they contribute towards conservation and help to financially contribute towards conservation of certain areas and to improve the livelihood of the local people, so that they don't
encroach into the forest areas, so to prevent them. And most importantly, now there are local cultures involved in local practices. For example, Kitul tapping in Sri Lanka and south, and Palmyra tapping in the north. So Palmyra trees and Kitul trees are both growing in the wild, and the people have been traditionally tapping them from ancient times. And before sugar became available, jaggery and the Kitul pani, the treacle, they were the main sources of sweetness in our food. So these practices, they are collecting them from the wild trees and then making them through a kind of a cottage industry. So programs should be they are to be highlighted and developed as branded ones. Say, for example, if it is around Singaraja, we can say Singaraja Kitul tree, or if it's from Knuckles, Knuckles Jaggery. So like that, you can give a brand, and benefits should go to the local people. This is actually being happening in a number of places, like Kotmale, for example, not quite the same way, but these are beginning to happen. So that is to while domesticate these plants, not to collect everything from the wild, but cultivate and grow them in their home gardens, and at the same time get some income for the local people by marketing them locally and also in supermarkets in urban areas, and eventually exporting. So I think even one of the recently, if not yesterday, there was on television that Kitul-based industries are going to be developed in this fashion. So that is mostly, these are some of the steps taken to conserve environment while at the same time sustainably developing these cottage industries. So the local people, they have these plants in their home gardens. They don't destroy the forest, but at the same time, they get some income from them. So those are the things that I can think of at the moment. But most important thing is now this decade, that is from 2021 to 2030, is 2021 to year 2030 is declared by the United Nations as a decade of ecosystem restoration. Now what it means is that ecosystems are degraded and their restoration is necessary, and there is a commitment by every government in the world towards that. And Sri Lanka also has identified to restore about 200,000 hectares of degraded forest, and these are some of the things that government sector like the forest department, wildlife department, and also the private sector agencies, as you know, plantation companies, the IT companies and others, and also non-governmental agencies can participate in these activities towards conservation of environment in Sri Lanka. Okay, sir. So how is the economic and social well-being of local people improved through eco-tourism? So as I said earlier, now when ecotourism happens, that is ecotourism, both Sri Lankan groups as well as foreign visitors, when they visit these nature destinations, most important thing is to help the local peoples in and around those areas to improve their livelihoods. That is how to, then the rationale, the reason is that if you help the local people to improve their livelihoods, their influence on the forest is minimal. And that actually through experience we can say now, the tea planting in the Low Country Red Zone, people spend a lot of time on planting tea in their own home gardens, and they have no time to go to the forest to kill animals
or to harvest medicinal products, destructively harvest them and so on. That's very much minimized because they are cultivating tea. They have very little time to go to the forest. So similarly, if ecotourism is developed, then there are things that they have to do towards the needs of the ecotourists, and therefore they will have very little time to go and destroy the forest. Instead, if you protect the forest, then only the tourists will come. So it's like protecting the goose that lays golden eggs in a way. So people are made aware of that, and they will do so if these guidelines which I described earlier are followed in that way. Okay, just one more thing, and also livelihood. Another important thing which I forgot to mention is now there are local food plants and also food recipes. For example, I think it was on television that the famous chef Pabilis, he went to Knuckles area and got a recipe of preparing a vegetable curry, some form of vataka or something, and he brought it to Colombo and served the visitors, local and foreign both. So that's kind of, and of course the benefits eventually should go to the local people. Some of the benefits should spill over to the local people so that you take something from them and give them back the rewards you got. So share your rewards with them. So that is the most sustainable way of improving the economic and social well-being of these local people. So moving on to the next question, what do you think about the Sri Lanka population and its actions toward the environment? Now, we have to go back to the history first, because present day is based on our historical traditions. Now, we have a historically evolved tradition to regard the environment and nature as sacred, because generally South Asians in general, India and Sri Lanka and so on, we regard our nature and environment as sacred things. Of course, it has changed since colonial rules and so on. So because the conservation of these natural resources is important for their livelihoods, mostly based on agriculture. For example, they have aligned their agricultural practices as much as possible with the natural cycles of environmental changes, that is the rainfall patterns. We have Yala season and Maha season, that is two main cultivation seasons based on the two monsoonal regimes. So, and local people have adjusted to direct their livelihoods towards these. So even, for example, once they finish the main Maha season cultivation, the festival that we have, Sinhalese New Year and the Tamil New Year, it's a harvest festival. So we have aligned ourselves to suit that. So that is the tradition we had in the past. We have aligned ourselves with, as much as possible, with the natural cycles. And that helped us to develop the world famous agricultural systems that we have in Sri Lanka. One of them is the cascade irrigation agricultural system, that is the tank-based agricultural system, which is locally called Elanga systems. The other one is the Candian forest gardens or Candian spice gardens or home gardens, similar to those elsewhere in the country, in the better part of the country. So these two, Candian forest gardens and also the cascade irrigation systems, they are very much aligned with the environmental
conservation. If you go into detail, and you will find that it is not a large-scale monoculture of wheat or maize grown there. It's a multiple cropping patterns, multiple systems of crops, and so on. So therefore, it's more sustainable because there's greater diversity, and they are sustainable over long periods of time. That is why they are quite world famous, well known outside Sri Lanka, and a lot of visitors, ecotourists, ecotourissts, they come to see these landscapes in Sri Lanka. Now, at the same time, they are now, the question is, what do I think about Sri Lankan population and their action towards the environment? So I'm bringing up from historical times how these systems has evolved in Sri Lanka. They have been practiced even today. If you drive to the dry part of the country, you can see these Elanga-based agriculture systems even today, and Candian home gardens in the districts of Sabaragamuwa and Kandy and Matale and so on. So, or if you go to the Google Earth images and focus these areas, you will see a kind of a overview of these systems which are environmentally friendly systems that Sri Lankan population have practiced. Then, of course, with the advent of the European colonial rule, this changed altogether, especially during the British period, that's in the 19th century. Much of the mountain areas were cleared for cultivation of coffee first, tea, rubber, and coconut in the intermediate country. So earlier, our traditional farming systems were smallholder based. These are small plots of villages in both Candian home gardens and also the cascade systems. But after the British involvement in plantation establishment, they became large-scale clearing of mountain slopes and cultivation of cultivation of tea, rubber, and coconut and coffee, the first one. So these are more destructive plantations in a way. When it comes to biodiversity, you don't find many plants or animals in these tea estates compared to the natural forests that they are. So that is, and even today we are continuing these practices to some extent. What we learned from the British, the bad habits in a way, that is clearing the forests for various kind of plantations, opening up large-scale plantations, and at the same time polluting the environment with excessive use of agrochemicals. So this is something that we all should be mindful of. When it comes to the urban environment, it's also very much polluted because of vehicle emissions, lack of proper disposal of garbage, and lack of sufficient greener space in the urban area. So these are some of the actions towards environment. Most of them are actually not very favorable for the environment, but I think we have to change these. And again, once again, I mention that the local media, especially the electronic media, have a role to play in changing these attitudes of local people. Concluding an interview with the knowledge to change an entire generation's attitude feels like we've done our part. But this is just the beginning. In solving any problem, the first phase is knowledge, which of now has been completed. It is now time for the next step, action. This will require a generation's effort and will persevere to be a generation's struggle. We would like to thank Professor A.U. and Gunatilaka for spending his time with us and
sharing this valuable knowledge. COVID-19 වෛරසය මිනිස්සුගේ පෙන්හළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළු පටු නොවේ. කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙන්හළු පිළිබඳ පසු විපරමස් සිදු කර නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්. කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගතයේ දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙන්හළු යහපත් තත්ත්වයෙන් පවතීද යන්න දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්. සැමවිටම ඔබේ සුවසතට මග කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිරවද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්. සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලයේ ක්‍රියාකාරීත්වය පිළිබඳ LDA දත්ත වාර්තාවක් ලීසන්ස් රෝහලේ පමණක්ම ඇති මෙම CT ස්කෑන් යන්ත්‍රයෙන් ලබා ගැනීමට හැකිවීම සුවිශේෂී කරුණක්. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ පෙනහළු යුගල පිළිබඳව පසු විපරමක් කිරීමට අවශ්‍ය වන්නේ වෛරසය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසායි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේද දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කර ගැනීමේ නියත හැකියාව ලීසන්ස් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලයේ නිරෝගිමත්දය දැනගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LDA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දයි අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LDA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. 13.8 billion years ago, from an explosion of space itself, reality emerged, unraveling, expanding faster and faster in a chaotic performance. From this chaos, wondrous things were created. Inside the star-littered galaxies that stretch thousands of light years across, black holes loom ominously as debris spirals into the abyss.
Stars burn and ignite, shining their light for millions of years to come. The universe is massive, unimaginably, incomprehensibly so. Now, do you see that over there? That pale blue dot, barely visible in the void. What do you think it is? A comet? A meteor? No, that's us. That's Earth. That's the only home we have ever known. Our species have spent their entire existence on what is just a fraction of a fraction of a fraction of the universe. A small mud ball hurtling through the cosmos. We exist on a dot that spins relatively unimpressive around a relatively unimpressive sun, in a relatively unimpressive arm of a relatively unimpressive galaxy that is completely and utterly not unique nor eye-catching. Our galaxy, stretching 100,000 light years in diameter, lies in this endless void as nothing more than just another lump of gas and dust in a universe full of innumerable amounts of them. And in these innumerable webs of innumerable stars and innumerable planets lies us, the people of Earth, the human race, the so-called masters of an insignificant world. Our skyscrapers touch our clouds, a so-called monument to human progress. Our roads stretch for miles upon miles, further than they ever did before. We know more than we ever did any time in human history. And yet after all this, after 200,000 years of thinking, innovating and building, even after the campaigns of great empires that conquered continents, even after the thoughts of old philosophers that defined human society for centuries to come, even after the words written in books of our forefathers that inspired generations. After all this, after so much time, after so much progress, the furthest we've ever gone outside our planet is the moon. From a pale blue dot to a pale grey dot, congratulations. This is the truth. Our achievements are arousing. Successes that we cheer for and talk about for eons are but a pebble hitting the vast ocean, sending an unnoticeable, minuscule splatter across the water. It has done nothing, which makes one wonder about the value of our civilization, the value of human life. In the grand scheme of everything, the stars and black holes and galaxies that look so grand, breathtaking and massive, but even they themselves are still pathetic when put into true scale. In such a cosmos of such magnitude, what do the accomplishments of a bunch of hairless apes that managed to take control of a single dot amount to? And even then, what did these achievements cost us? Billions of people lost to war, to genocide, to greed, innocents slaughtered, enslaved and tortured.
Their blood stains all the land of this earth. Their bones pave the roads of our great cities and empires. Their cries of pain and anguish echo through time. All these people that humanity is meant to value, love and cherish, all lost, all cast aside like garbage. We talk about the greatness of the human condition. We preach kindness and love. Shadow photography on the sequence camera. Okay. That's one small step for man, one giant leap for mankind. But yet we humans, in our never-ending greed and stupidity and lust for power and wealth, have caused so much suffering, so much pain for many of our own people, just on the basis of meaningless differences. This year they say there are 800,000 pairs of boots standing heel to heel, waiting for the Führer's final speech. And the high spot comes when, after a detailed review of Nazi achievements, Hitler cries, "My life's fight has not been in vain." We've judged millions of our own brothers and sisters and doomed them to suffering. In this faulty court of law that is the human mind, for their race, their gender, for whom they love, for what they feel, for things they cannot control, from the millions massacred in the Holocaust to the tortured souls of Nanking. We have continuously and consistently gone against what is supposed to be our own nature, our own kindness and love for one another. We have spat on these values and ideas since their inception. And one might wonder, what has this cruelty and senseless destruction and suffering done for us? What was it for? So that the conquerors who conducted such cruelty and played with the lives of millions of innocents as pawns and cast them aside as waste without a second thought, can revel in joy as the occupants of a slightly larger portion of this tiny, tiny planet, of this pale blue, pathetic little dot. How wretched can we be? What do these petty wars of ours, our monuments, our history even mean? How can they possibly matter? And this is just all of humanity as a single entity. These are just the mere accomplishments of our forefathers, the likes of Lincoln, Einstein, Plato, all collected into one unimpressive collage. No, let's look even closer. Let's look at you. You are one among 7 billion people who exist on this small, pale blue dot. And chances are you are just an ordinary civilian, one among hundreds in the crowds, off in the sidelines, one among the millions who are taught to hope and dream and to believe that they are special. The sad truth is that not many of us are actually special. Not that many of us will go on to change human society for centuries to come. Not that many of us would have our names uttered with joy and reverence by the masses. So, before we get into it, let me
Let me talk about a category of things. The most advanced phones are called smartphones. No. You would most likely spend the majority of your life working in a cubicle. If you are lucky, that is, staring at a screen 9 to 5 days a week for decades on end, until you breathe your last breath and be among the 150,000 people who die every single day. And all those thousands of people had families, had ambitions, had fears and hopes, just like you. But no one cares. Let me ask you, do you care about those people? Do you actually care about the thousands that die every single day, people you have never met? Do you care about them? Do you weep for them? You don't. And a very few that is close to you would weep for you. You are just in the background after all. Uninteresting, unnoticeable, one among millions. This will be your life. This will be your legacy. This will be your footprint on the universe. An unremembered soul, just another number on the board. Of course, you might have wonderful friends and family. You might have a fulfilling job, but that doesn't matter. All of that is just as meaningless and insignificant and small as you are. Everybody you've ever known and loved and ever will know and love live on borrowed time, just like you do. They too will one day be dust, having changed nothing. That's just how it works. Because you see, the universe, in its never-ceasing irony and twistedness, creates you unable to make change, unable to match the power of a black hole, unable to shine as bright as a star. Oh no, you don't get any of that. But as the irony of the universe itself wishes, you get saddled with the sickest gift of all. You can think, you can hope and dream. You have the capacity to want more and desire belonging in this universe. Yet you are but a very, very small cage of flesh and bone, tumbling through the cosmos on this little ball of dirt we so immensely value as our home. In this system of things, in this unimaginably vast, chaotic work of art that is reality, what values can you possibly have? What values does the human condition stand on when put into this perspective? Does it have any value at all? To that I say yes, it does matter. I'm not going to pretend that I can say anything for certain. No, no one can. But I will say this. Consider for a moment that we, despite our flaws and limitations, despite our puniness and minuscule nature, we have achieved some great and extraordinary things.
Yes, they are small in the grand scheme of things. That is true. But let me offer you an analogy. The accomplishments of a colony of ants means very little. It's minuscule and tiny. Yet we still admire what they can do. We admire their ingenuity and dexterity. Because it matters not the size of their masses, the scale of their settlements and land. What matters is that they manage to achieve all of that even when faced with ridiculously awful odds. Just like these tiny ants, even with unimaginably insurmountable odds, we built cities, monuments, and art. Yes, it's small. Yes, it means very little, but it's nonetheless ingenious and amazing. It's admirable that even in the face of our limitations, even when held back by our own animalistic, violent nature, despite this, we are learning to be better. We are learning to ignore our own primal instincts and illogical superstitions. We are learning how to change, how to not make the same mistakes our forefathers did. We are improving, and we've already become stronger, smarter, and bolder than ever before in human history. The pale grey dot that is our moon is just one chapter in the heavy book we call human advancement. Yes, the moon is ridiculously minuscule compared to the great scale of things, and we have conquered very, very little of the greater cosmos in actuality. But the fact that we, a bunch of small sacks of meat and blood, on a small, rocky planet, one among millions in the universe, managed to go from hunter and gatherers throwing rocks around in the plains to the unchallenged gods of this world, spinning the wheel of progress faster than ever, is quite frankly amazing. Our longing to create more, to be more, may be a curse, yes, but it's also our greatest gift. To be undeterred by the majesty of the cosmos, to want and yearn to be among the stars and reach further, run faster and be stronger than we ever were before. That lust, that fire that burns within the hearts of all of us, that longing for more things to see, more things to feel, and even through all this desire, even after all the conquest and pain we have caused upon our own people. In this quest, even after all of that, the fact that we can still learn to love and care for one another and change for the better is our greatest achievement. Our compassion, our ability to forgive the past, yet learn from it, be molded by it, and move to the future and lend a hand to the downtrodden, to survive and strive to be better than those who came before us, to be kinder. That is what makes us human. The worth of human life is decided only by the worth we, the humans, give it. Nothing more and nothing less. So, I implore you, try to be better. Try to be the hand that is lent to the downtrodden, the hopeless, the forgotten, and the ignored.
It doesn't matter how vast the universe is. It doesn't matter how we stand compared to the stars. What matters is how we see ourselves, how we see each other. That is the worth of human life. It's the worth that we give each other. It's the worth we give to our own hopes and dreams. It's the worth that we give to acceptance and kindness. So I ask from you this: the next time you see the stars at night, the next time you think of the great beyond that lies beyond our grasp, think of your worth. Think of how far we've come, how far you've come. Because regardless of how small this spear of rock we call home is, it is still our home. It is still where the hopes and dreams of billions of people whose life is just as complex, just as full of sorrow and tears and laughter and joy as yours have been. And if we can see that and learn to care for one another, then there is no obstacle that cannot be overcome. No sea that can be left uncharted. No mountain that is left unconquered by the human spirit. That is all I have to say, from one tenet of our pale blue dot to another. Strive to be better and move forward. Strive to be more human. When you talk about a data breach, what comes to your mind is an external hacker breaching your defenses. But the reality is much different. In fact, 7 out of 10 organizations admit that insider threats are becoming more and more frequent. 62% of insider threats are aimed at exfiltrating data. This means that your corporate secrets are at risk of getting into the wrong hands. For 73% of organizations, user privacy is a concern when it comes to insider threat monitoring. 31% of security specialists estimate the damage of a single successful attack to be between $100,000 to $500,000. 3 out of every 5 of these insiders involve employees who are leaving their job. What makes things worse is that these insiders are already within your organization. Since they have privileged access to your resources, the damage that they can bring is much worse, and it's harder to detect them. As an organization, are you ready? COVID-19 වෛරසය මිනිස්සුගේ පෙනහළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළු පටු නොවේ.
කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙනහළු පිළිබඳ පසු විපරමස් සිදු කර නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්. කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගත දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙනහළු යහපත් තත්ත්වයෙන් පවතීද යන දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්. සැමවිටම ඔබේ සුවසතට මග කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිරවද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්. සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලයේ ක්‍රියාකාරීත්වය පිළිබඳ LDA දත්ත වාර්තාවක් ලීසන්ස් රෝහලේ පමණක්ම ඇති මෙම CT ස්කෑන් යන්ත්‍රයෙන් ලබා ගැනීමට හැකිවීම සුවිශේෂී කරුණක්. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ පෙනහළු යුගල පිළිබඳව පසු විපරමක් කිරීමට අවශ්‍ය වන්නේ වෛරසය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසයි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේද දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කර ගැනීමේ නියත හැකියාව ලීසන්ස් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලේ නිරෝගිමත්දැයි දැනගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LDA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දැයි අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LDA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. So first you have to enjoy the game because if you're playing for sake of it ඒක වැඩක් වෙන්නෙම නෑ. ඔයා enjoy කරොත් තමයි ඒකේ result එකකුත් එන්නේ. ඒකයි මම believe කරන දේ if you work hard, if you have the passion for that, I think anyone can do it. So if there's a young schoolboy cricketer watching this, what advice would you like to give him to become successful in his career? अब है सामने इसे छू लूं जरा. I think
මියසික් අහන්න මියසික් මට කියන්න තියෙනවා හිතන්නේ මියසික් කියන්නේ මිනිස්සුන්ගේ හීල් කරන්න පුළුවන් දෙයක්. मर जाऊं या जी लूं जरा අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝධ රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. Over a horizon of more than 150 years, Aitken Spence has expanded its presence across the globe by engaging in many pioneering projects. We are the first Sri Lankan company to venture into port management overseas, conducting port efficiency enhancement and strategic investment in the port sector under a public-private partnership overseas. Aitken Spence is the largest shareholder of Cinec, which is Sri Lanka's largest private higher education campus and maritime academy. As the pioneer in freight forwarding, Aitken Spence is renowned for its air and ocean freight, customs brokerage, and express services, with a growing presence in the region and beyond. Sri Lanka's largest logistics service provider, Aitken Spence offers an unparalleled gamut of supply chain solutions. Aitken Spence maritime freight logistics presence spans across the South Atlantic, Indian and South Pacific Oceans. Sustainability has been integrated across our business. Among many pioneering projects, Aitken Spence is the first Sri Lankan company to invest in a waste-to-energy power project in the nation. Our pioneering spirit and our global partnerships have augmented Sri Lanka's strategic importance in the arena of global trade and e-commerce. Ace it today with Aitken Spence. Yeah.
මොවුන් අපේ දිනදා ජීවිතයේ කොටසක්. ඇතැම් විට මොවුන් අපේ පවුලේ සමාජිකයන් වගේ. අපේ තනිකම මකා පීඩාකාරී මානසිකත්වයෙන් අපිව මදකට මුදවා. ඉතා සුළු මොහොතකට වුවත් අපේ වගකීම්, රාජකාරී හෝ ගැටලු අපිට අමතක කොට යහළුවෙක් නැත්නම් සගයෙක් වන මේ සුරතලුන් ගැන කතා කිරීමට රැඳී සිටින්න TV රොයල් සමග. අයිබෝන් අයියේ. අයිබෝන් මල්ලි. අයියා ගැන අපිට පොඩි හැඳින්වීමක් දෙන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න කලින්. මම හැඳින්වීමක් කරොතින් මම ආශාන් පරණේවා ඉස්කෝලේ ගියේ ඉසිපතන විද්‍යාලයට. එතනින් පස්සේ මම මාධ්‍ය ශාස්ත්‍රයේ වැඩ කළා මාධ්‍යවේදියෙක් විදිහට වෘත්තීය මාධ්‍යවේදියෙක්. ඉතින් දැන් අවුරුදු 10ක් අවුරුදු 9ක් 10ක් විතර. ඉතින් ඒකත් එක්කම තමයි මේ පෙට්ටොක් කියන channel එක පටන් ගත්තේ. ඉතින් මේ පෙට්ටොක් channel එකත් එක්ක මේ විද්දි 1,60,000කට වැඩි අපිට ප්‍රේක්ෂක සංඛ්‍යාවක් ඉන්න YouTube එක ඇතුළේ විතරක්. ඉතින් ඒගොල්ලොත් එක්ක පෙට්ටොක් කියන මේ බ්‍රෑන්ඩ් එක හදන්න මේ වෙද්දි අපිට ඉස්සර වගේ නෙමෙයි අපි අවුරුදු 3කට පටන් ගත්තා වගේ නෙමෙයි මේ වෙද්දි මුළු ලංකාවම ගොඩක් දෙනෙක් දන්න බ්‍රෑන්ඩ් එකක් වඩ පත් වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ සුළුසුළුන්ට ආදරය කරන ගොඩක් කට්ටිය අතර දන්න බ්‍රෑන්ඩ් එකක් බඩ පත් වෙලා තියෙනවා. ඒ වගේම අපේ ඉන්න කට්ටියගේ වැඩිවීමක් වෙලා තියෙනවා. ඉතින් ඒතකොටම විශේෂ ස්ටෝරියක් ගේන්න ඕනේ මේ වෙලාවේ. මේක පටන් ගන්නකොට අපි ඇත්තටම හිතුවේ නෑ මේක ගොඩක් හිට් වෙයි කියලා ලංකාවේ. ඉතින් විශේෂයෙන්ම විහිඟ ස්තුතිවන්ත වෙන ඊට පස්සේ රොෂාන් සහ සහන් මේ අපි ඉන්න ක්‍රූ එක මේන් ක්‍රූ එකත් එක්ක ඊට පස්සේ දැන් අපිට මාකටිං ටීම් එකක් ඉන්න වෙනම. ඉතින් ඒ හැමෝටම මේ වෙලාවේ ස්තුතියක් වෙන්න වෙනවා. අපේ මේ ආපු ගමනට අපිට ශක්තියක් වෙච්ච හින්දා. දැන් අයියේ ලංකාවේ සුරතලුන් ගත්තොත් ඇත්තටම ලංකාවේ විතරක් නෙමෙයි ලෝකේ වුණත් දැන් මේක අපිට ඉතිහාසයක් කියන්න බෑ. මිනිස්සුයි සත්තුයි මේ අසුරු කරලා තියෙනවා ගොඩාක් මේ කාලෙක ඉඳලා. අපිට වර්ණ පොත්පත් වෙලා තියෙනවා ඒ වගේ. ඒක මේ ලොකු ඉතිහාසයක් තියෙනවා. දැන් අයියේ ඒ ඉතිහාසයටත් වැඩිය ඉස්සර අපි ඔය කාලා ඉතුරු වෙච්ච ඉඳුල් දීලා ඔහොම හැසිරිච්ච සත්තු මේ වෙද්දී පෙට් ෂෝස්ුයි මේ හොඳ එක සත්තු වර්ග නැත්තම් වෙන බ්‍රීඩ්ස් ඔය දුර්ලභ ගණයේ බොහෝ වටිනා සත්තු මේ ලංකාවට ගෙන්නලා පිට රටින් නැත්තම් ලංකාවේදී බ්‍රීඩ් කරලා කොහොම කරලා කොහොමද ඒ ට්‍රාන්සිෂන් එක වුණේ? ඒක ආවේ කොහොමද ලංකාවට මේ ඔය බටහිර රටවල තියෙන ආభాෂය මේ සත්තු එක්ක තියෙන? ඒක මෙහෙම මල්ලි දැන් බටහිර රටවල ආభాෂය කියන්නේ දැන් අපේ රටේ අපිට ආවේනික සතෙක් තාම හොයාගෙන නැහැ දැනට. හැබැයි පිට රටවල ආවේනික සත්තු ඉන්නවා. සමහරලාට ඇමරිකාවට අනන්‍ය සත්තු ඉන්නවා. හැබැයි අපේ රටට එහෙම කියලා අපේ රටට ජාතික පක්ෂයක් ඉන්නවා. අපේ සමහරලාට අපේ අලියා වෙන රටවල දකින්න නැහැ. සමහරලාට ඉන්දියාවේ ඒ ආශ්‍රිත දකින්න පුළුවන් වුණාට අප්‍රිකානු වල අපේ අලියා වෙනස්. ඉතින් ඒ වගේ අපිට ආවේනික සත්තු ඉන්නව නැත්තේ නෑ. හැබැයි මේ ඩොග්ස්ලා කියන කට්ටිය නැත්නම් ඩොග් බ්‍රීඩ් එකක් අපිට නෑ. හැබැයි ඇමරිකාවට ඒගොල්ලන්ගේ ඉන්න පුළුවන්. තව පිට රටවල ඒගොල්ලන්ගේ ඉන්නවා අනන්‍ය බ්‍රීඩ් එකක්. ඩොග් බ්‍රීඩ් එකක්. හැබැයි තාම ලංකාවට ඒ වගේ බ්‍රීඩ් එකක් නෑ හම්බ වෙලා. ඉතින් අපි හිතනවා ඉස්සරහට ඒ වගේ බ්‍රීඩ් එකක් නිර්මාණය කරන්න අපි කතා බහයිදී කතා කරමු. ඉතින් ඔයා කිව්ව ප්‍රශ්නට දැන් පිට රටින් බල්ලෝ ආපු එක ගැන. පිට රටින් බල්ලෝ වෙනවා කියන්නේ ඕක ළඟදි වෙච්ච දෙයක් නෙමෙයි. ඕක සෑහෙන කාලෙකට කලින් වෙච්ච දෙයක්. මොකද ඩොග් ෂෝස් කියන එක මේ ළඟදි පටන් ගත්ත දෙයක් නෙමෙයි. පිටරට පටන් ගත්ත දෙයක්. ඉතින් මේ පිටරට සම්ප්‍රදාය මෙහෙ ඇවිල්ලා ආවට පස්සේ ලංකාවේ තියෙනවා ක්ලබ්ස් දෙකක්. KSL කියලා එකක් ක්ලබ් එකක් තියෙනවා. CKC කියලා තව ක්ලබ් එකක් තියෙනවා. ඉතින් ඒක මේ ක්ලබ්ස් දෙකටම ලොකු ඉතිහාස කතාවක් තියෙනවා. CKC එකට මම හිතන්නේ ලොකු ඉතිහාස කතාවක් තියෙනවා. ඉතින් ඒක ගොඩක් පරණ ක්ලබ් එකක්. ඉතින් මේ පරණ ක්ලබ් එකත් එක්කම අපි ඔය කතා කරන මේ බණ්ඩාරනගර මහත්තයලා ඉඳලා ඒ කාලේ කට්ටියගේ බල්ලෝ ඉඳලා ඉඳලා සොරදොළුන් විදියට. ඉතින් ඒගොල්ලෝ ඩොග් ෂෝ කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ කප්ස් අවෝඩ්ස් අරගෙන තියෙනවා. ඒ හැම දෙයක්ම ඉතිහාස කතන්දරේ තියෙනවා. ඉතින් මට හරියටම කියන්න බෑ මෙන්න අර නිදාස ලැබුණේ 1948 පෙබරවාරි 4 වෙනිදා වගේ මට හරියටම කියන්න බෑ මෙදා දවසේ තමයි පළවෙනියටම පිටරටින් බල්ලෙක් ගෙනාවා කියලා. ඉතින් ඒක මට කියන්න බෑ. මම මේ කතා කරන වෙලාවෙත් අලුතෙන් බ්‍රීඩ් එකක් ලංකාවට එන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් පිටරටින් බල්ලෝ ගෙනවා කියන්නේ මම හිතන්නේ හොඳ දෙයක්. ලංකාවේ කවර කිව්වොත් පිටරටින් බල්ලෝ ගෙන හින්දා ලංකාවේ බල්ලොන්ට නැත්නම් අපි කියන ස්ට්‍රේ ඩොග්ලට අපි කියන්නේ ඒගොල්ලොන්ට ශ්‍රී ලංකන් හවුන් කියලා. පෙට් ඩොග් එකෙන් කියන්නේ අපිට ශ්‍රී ලංකන් හවුන් කියලා. මොකද කවදා හරි දවසක ලංකාවෙන් අනන්‍ය ඩොග් බ්‍රීඩ් එකක් හිටියොත් ඒ ඉන්නේ ශ්‍රී ලංකන් හවුන් කෙනෙක් විතරයි. ලැබ්‍රඩෝර්ට රටක් තියෙනවා. ජර්මන් ෂෙපර්ඩ් රටක් තියෙනවා. හැබැයි මේ ශ්‍රී ලංකන් හවුන් නැත්නම් අපි කියන්නේ පාරේ ඉන්න බල්ලා ස්ට්‍රේ ඩොග්ට රටක් නැහැ.
අපිට එහෙම කට්ටිය ඉන්නේ නැති. බලංගොඩ මානවගේ ඉඳලම බල්ලා කියන එක්කෙන අපිත් එක්ක හිටපු කෙනෙක්. ඒට කලින් ඉඳලා ඉතින් එතකොට ඒ බල්ලා ඕකේ ඒ කාලේ නම් හිටපු ස්ට්‍රක්චර් එකක්, ඒ කාලේ නම් හිටපු ෆේස් එකක්, ඒ කාලේ නම් හිටපු කෙනෙක් ඉන්න ඇතිනේ. ඉතින් එයා තමයි අපේ අනන්‍යතාවය, අපේ ඩොග්ස් ලගේ බ්‍රීඩ් එකේ අනන්‍යතාවය එයා. ඉතින් කවදා හරි දවසක මේ වෙද්දි KSL එකත් එක්ක ඒකේ සභාපතිතුමත් එක්ක මේ වෙද්දි වැඩ කරගෙන යනවා. මේ බ්‍රීඩ් එක ලංකාවේ කවදා හරි ජාත්‍යන්තරයට පෙන්වන්නේ නැහැ. ස්ට්‍රේ ඩොග් කියන්නේ ලංකාවේ බ්‍රීඩ් එක. මේගොල්ලන්ට අනන්‍ය බ්‍රීඩ් එක. ඉතින් කවදා හරි දවසක පුළුවන් අපි හිතමුකෝ දැන් මේගොල්ලෝම ගෙන්න ගන්න අපිට ලොකු ගාණක් වියදම් කරන්න වෙනවනේ. ඉතින් අපිට හිතන්න පුළුවන් කවදා හරි දවසක අපිට විදේශ විනිමය ගලාගෙන එන්න පුළුවන් අපේ ඩොග් බ්‍රීඩ් එකක් පිටට ඇරියොත්. ඉතින් ඒ වගේ තත්යකට මේ රට ගන්න පුළුවන් හැකියාවක් තියෙයි ඉදිරි කාලේදී. ඉතින් මං හිතන්නේ ඒකට රට පාලනය කරන උදවියකින් සපෝට් එකක් ඕන වෙයි. ඉතින් ඊට පස්සේ මේකට අදාළ කරන සමාජික කමියුනිටිස් වලින් සපෝට් එකක් ඕන වෙයි. ඉතින් ඒ හැම එකත් එක්ක මං හිතන්නේ අපිට බැරි කමක් නැහැ. මොකද අනිත් රටවල් වලට ඉන්නවනම් අය අපිට විතරක් බැරි. අපේ කට්ටිය ඉන්නවනම් ආසවල වැඩ කරන ලංකාවේ කට්ටිය, අපේ රට කට්ටිය ඉන්නවනම් පිට රටවල් වල ඉන්න සුපිරි පෙළේ වෛද්‍යවරුන් වෙලා අපිට බැලේ අපේ සත්තුම ගෙනියයි. දැන් අයි අපිට ගොඩක් අහන්න හම්බෙන්නේ ඩොග් බ්‍රීඩ්ස්. නැත්තම් මෑතකදී අහන්න හම්බෙනවා එක එක જાතියේ කුරුල්ලෝ වර්ග, පක්ෂීන් වර්ග. දැන් මේ සුනකයිනුයි පක්ෂීනුයි ඇරෙන්න වෙන මොන જાතිය සතුන්ද ඔය ආවේනික සත්තු පිට රටවල් වලින් මෙහෙට ගේන්නේ? ඔය එක එක එක්සොටික් බ්‍රීඩ්ස් ගෙන්නන්නේ. සුනකයෝ ඇරෙන්න ඔයා කිව්වා වගේ කුරුල්ලෝ ගේනවා. මං හිතන අපි මේ ළඟදී දවසක ප්‍රෝග්‍රෑම් එකක් කරා ආසියාවේ තියෙන ලොකුම කුරුල්ලෝ ඉන්නේ තියෙන්නේ ලංකාවේ හම්බන්තොට බර්ඩ්ස් පාර්ක් එකේ. ඉතින් ඒකේ පිටරටවල කුරුල්ලෝ ගොඩාක් ඉන්නවා. ඉතින් එතකොට ඒ වගේ සහ අපි කතා කරොත් එහෙම දැන් ඔයා කතා කරන්නේ පූසෝ. ඔව්. ලංකාවේ ඉන්නවනේ පූසෝ. පාරේ ඉන්න පූසෝ. එතකොට ඒ වගේ පිටරටේ පූසෝ ගේන. එතකොට ඔය ගිනි පිග්ස්ලා. එතකොට අපිට කියන්න බෑ හැම්ස්ටර්ස්ලා. ඒ හැමෝම ලංකාවේ හිටපු කට්ටියනේ පිටරටින් මේකට ගේන කට්ටිය. ඉතින් ඊට පස්සේ මාළු මේ වෙද්දී ඒක උන්මාදයක් කියලා තියෙන සමහර කට්ටිය අතර. ඊට පස්සේ පරවියෝ. හරද ඒ කුරුල්ලෝ අතර ඉන්න එක්කෙන් තමයි පරවිය කියන්නේ. හැබැයි මාළු කතා කරොත් මාළු සමහරලාට ලංකාවේ ඉන්න ලක්ෂ 20ක මාළු, ලක්ෂ 30 මාළු ඉන්නවා. මේ වෙද්දී ලක්ෂ 30 මාළුත් ඉන්නවා. ඉතින් අර සමහරලාට හිතෙන්න පුළුවන් දැන් මම මෙහෙම කතා කරද්දි මේ ඇයි මෙච්චර ගාණක් දීලා සතෙක් ගන්නෙ, සතෙක් මිලදී ගන්නෙ. සමහර කෙනෙක් හිතෙන්න පුළුවන් ඇයි ඕක මේ අහිංසක මිනිස්සුන්ට බෙදලා දෙන්න පුළුවන් මේ සල්ලි, අහිංසක මිනිස්සෙක් වෙනුවෙන් මේක වියදම් කරන්න පුළුවන්, ගයක් හදලා දෙන්න පුළුවන් කියලා. ඇත්ත. ගයක් හදලා දෙන්න පුළුවන්. එතකොට අපිට මේ සතා ගන්න විදියක් නැහැනේ. ගයක් හදලා දෙන්න ඒකත් ඕක ඒකත් දෙයක් තමයි. මං කියන්නේ ඒක වැරදි දෙයක් කියලා. ඒ වගේ දේවල් වෙන්න ඕනේ. හැබැයි අපිට කියලා තියෙනවනේ හොබි එක. ඉතින් අපිට කියලා හොබි එකකට අපි රුපියල් 5000ක් වියදම් කරලා සමහරවිට බ්‍රෑන්ඩඩ් ෂර්ට් එකක් ගන්නවා වගේ තමයි අපිට ඕන නම් ඒ සතා අපිට ඒක ගන්න ඕනේ. ඒක හොබි එකක් වෙන්න පුළුවන්. සමහරවිට ඒක අපි ඒ සතාට දෙන ආදරය වෙනුවෙන් වෙන්න පුළුවන්. අපිට සතෙක් හදන්න ඕන නම් අපි කීයද වියදම් යන්නේ? සමහරවිට අපි ඒක ගන්න. සමහරවිට අපි අසනීපයක් වුණොත් අපි හොයන්නේ නැහැ නේ අපි සල්ලි ටික වියදම් කරන අපරාධ නේද කියලා. අපි කීයක් වුණත් වියදම් කරනවා. ඒ වගේ තමයි ඉතින් ලංකාවේ ඉන්නවා අර පිටරටින් ගේන ගොඩාක් සත්තු ඉන්න මේ වෙද්දි. ඉතින් පිටරටින් ඇල්ල මෙහි බීට් කරන කට්ටියක් ඉන්නවා. ඉතින් එතකොට ඒවයි ගණන් විවිධ ගණන් වලට අලේ වෙන්නේ. ලක්ෂ 20ක පරවියෝ ඉන්නවා මෙහි ලංකාවේ. පරවියෙන්ට ලක්ෂ 20ක් කියන්නේ පොඩි ලොකු ගාණක් නේ. ඉතින් අපිට හිතන්න බල සමහර කෙනෙක් අප්‍රක් වාහනයක් ගන්න තිබ්බම පරවියෙක් ගත්තේ මොකටද කියලා. ඉතින් ඒකට අර අපි කියන අර ඒකට කියන්නේ අර මේ ඒකටම කැපවීම මේක හොබි එකක් කරගත්තට පස්සේ ඒක ආසාවක් තමන්ගේ මේක කරගත්තට පස්සේ ඒකට කිසි ප්‍රශ්නයක් නෑ. මං හිතන විදියට ලොකු ගාණක් වියදම් වුණා. එයා විනෝදයක් ලබනවා. විනෝදයක් ලබනවා. අනිත් තමන්ට සල්ලි තියෙනවා නම් වියදම් කරගෙන ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඒකත්. දැන් මේ අපිට දැන් විනෝදාංශ පැත්තකින් තිබ්බොත් අපිට පේනවා දැන් සුනකයින් ගත්තොත් සුනකයින් ගොඩක් පාවිච්චි වෙනවා මේ පොලිස් පරීක්ෂකවලට. ඔය වගේ විශේෂ වූ එක එක වැඩමුළු වලට පාවිච්චි වෙන එක එක જાතිය සතුන්. දැන් අපිට නිතරම අහන්න හම්බෙන්නේ මේ සුනකයින් ගැන. ඒ ඇරෙන්න අනිත් අයගේ අත්දැකීම් වලට අනුව අනිත් සතුන් කොහොමද ඒගොල්ලන් විශේෂ හැකියාවන් මොනවද තියෙන්නේ සතුන්ට? සුනකයින් ගත්තොතින් පොලිස් පරීක්ෂණ නැත්නම් විමර්ශන වලට මේ විද්‍ය භාවිතා කරනවා. අනිත් එක සමහරලාට ගොඩක් කට්ටිය දන්නේ නැති වෙන්න පුළුවන් ලංකාවේ ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය මේගොල්ලෝ මේ පිටරටින් බල්ලුම්ව සුනකයන්ව ආනයනය කරනවා. එතකොට ඒවට ලොකු ගාණක් දීලා ආනයනය කරන්නේ. ඉතින් මේ ආනයනය කරන්නේ මේ ලංකාවේ සමහරලාට පොලිස් අපිට පොලිසියට බැඳුණා කියලා අපිට සමහරලාට ඉවල්ලාගෙන ගිහිල්ලා පොරක් අල්ලා ගන්න බෑ. නමුත් බලන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක හින්දා සමහරලාට
ඒගොල්ලෝ ගොල්ලොකු ගානක් දීලා ඒගොල්ලොම ගේනවා. ඉතින් ඒ වගේ අපි දන්නවා දැන් සමහරලාට ඉන්නවා අපිට හිතාගන්න බෑ මේ බල්ලට මේක කරන්න පුළුවන් කියලා. ෂිට්සු කියලා ඉන්නවා කෙනෙක් ලෝම ගොඩක් තියෙන කෙනෙක් කෝට් එක ගොඩක් තියෙන සතෙක්. ඉතින් ඒගොල්ලෝ සමහරවිට මේ හුරතලයට ගොඩාක් ඇති කරන එක්කෙනෙක්. අපිට හිතන්න බෑ මේ මෙයාට පුළුවන් ද මෙච්චර දෙයක් කරන්න පුළුවන් කරනවා. කුඩු අල්ලන කට්ටිය ඉන්නවා. ඊට පස්සේ කොකස් ස්පැනියල් ලයින් භාවිත කරනවා. ඊට පස්සේ ලැබ්‍රඩෝර් රෙට්‍රියර් මේ අපේ ඉස්සරහින් එක්කෙනා භාවිත කරනවා. ජර්මන් ෂෙපර්ඩ් භාවිත කරන බුල් මැස්ටිෆ්. එතනින් ගියාම ලංකාවේ දැන් ගොඩක් මේ මෙතන මේ ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ සමහරවිට ටීවී එකේ දකින්න නැති ගොඩක් වෙලාවට මොකක් හරි අපිට පහුගිය කාර්යයේ ඊස්ට් ඇටැක් එක වෙච්ච කාලේ සමහරලාට මේ බෝම්බ තියෙනවද නැද්ද කියලා සමහරලාට බල්ලොත් එක්ක ගිහිල්ලා බලන අවස්ථා තියෙනවා ගොඩක් වෙලාවට. ඉතින් කුඩු අල්ලනකොට ගොඩක් වෙලාවට මේගොල්ලෝම ප්‍රයෝජනෙට ගන්නවා. මේගොල්ලෝ වෙනම ට්‍රේන් කරනවා. ඉතින් ඊට අමතරව මම හිතන්නේ පහුගිය කාලේ දකින්න නැති මේ කුඩු ප්‍රවාහනය කරන්න උකුස්සෝ අරගෙන තිබ්බා. ඉතින් ඒකට උදම උදාහරණයක් වගේ කිව්ව එකද බල්ලෝ ඇරෙන්න තා සතුන් පුරුදු කරන්න පුළුවන්. ඉතින් එහෙම සමහර කට්ටිය පුරුදු කරනවා. ඕගොල්ලෝ අහලා ඇති සමහරලාට හැම්ස්ටර් හරි ගිනි පිග් හරි මට හැම්ස්ටර් මං හිතන්නේ සමහර කට්ටිය ඉන්නවා මේ රත්තරන් බඩු එහෙ මෙහෙ ගෑනලා තියෙන කට්ටිය. ඉතින් ඒ සතුන්ට ට්‍රේන් කරාම ඒගොල්ලන්ට මොකක් හරි හැකියාවක් තියෙනවා. ඒ හැකියාව දිනු කරන්න පුළුවන් නම් ට්‍රේන් කරලා මං හිතන්නේ එතකොට ඒගොල්ලොන්ගේ තියෙන හැකියාව වර්ධනය කර ගැනීමක් කරන්න පුළුවන්. ඒ කාලේ ඉඳන් එතකොට පරිවියෝම භාවිත කරලා තියෙනවා. දැන් අප සමහරලාට හිතන්න පුළුවන් ඒකට හොඳ කතන්දරයක් තියෙන සමහරලාට මේ එක පිටරට හමුදා මොකක් හරි එකක මිෂන් එකකදී ඒ සෝල්ජර්ස්ලා 30 දෙනෙක් විතර මම හිතන්නේ කොටුනට පස්සේ ඒගොල්ලෝම ප්‍රාණ අපකාරවම විදිහට ගත්තට පස්සේ ඒගොල්ලොන් ගාව හිටිය එක පරිවියෙක් ඒගොල්ලෝ යවලා තියෙනවා. ඒගොල්ලෝ යවුවට පස්සේ එයා ගිහිල්ලා තියෙන ලියුම අරගෙන ඒගොල්ලොන්ගේ මේන් සෙන්ට් එකට නැත්තම් ඒ සෙන්ට් එකෙන් ඊට පස්සේ දැනගෙන තියෙන්නේ මේගොල්ලෝ ප්‍රාණ අපකාරයට ගත්ත කියලා. ඊට පස්සේ තමයි මේගොල්ලෝ ඒගොල්ලොන්ගේ කට්ටිය ඇවිල්ලා බේරගෙන තියෙන්නේ. ඉතින් ඒ පරිවයට මම හිතන්නේ සෑහෙන වටිනාකමක් ලබා දෙලා තියෙන ඒ රටේ. ඉතින් ඒ වගේ විවිධ හැකියාවන් තියෙන සත්තු ඉන්නවා. ඒ විදිහට ට්‍රේන් කරාට පස්සේ මම හිතන්නේ ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්, ලොකු දෙයක් කරන්න පුළුවන්. දැන් අපේ ට්‍රයි ෆෝසස් කරනවා වගේ, පොලිසිය කරනවා වගේ. ඉතින් ඒ විදිහට ලොකු දෙයක් කරන්න පුළුවන්. ඔය කුඩු ප්‍රවාහනය කරන කට්ටියත් ඉතින් ඒ විදිහට තමයි කරන්නේ. ඉතින් ඒක සත්තුන්ට වෙනස්. මොකද මම අහලා නැහැ තාමත් බලලුන් ලවා කුඩු ප්‍රවාහනය කරත් අහන්න ඇති කුඩු හරි ගංජා හරි මට මතකයි. ඉතින් ඒවත් කරලා තියෙනවා. ඉතින් මෙයා අපිත් එක්කම ඉන්නවනම් දැන් මෙයාගේ ගත්තොත් ගෝල්ඩ් රෙට්‍රීවර් මෙයා ලැබ්‍රඩෝර් රෙට්‍රීවර් කියන වචනේම තේරුම මොකක් කරේ අපි විසික් කරොත් එයා ඒක ගෙනල්ලා අපි ආපහු දෙනවා. ඉතින් ඒ වගේ දෙයක් ඒගොල්ලන්ගේ නමට එකතුලා තින්නේ ඒ කාලේ ඉඳලා මෙයා කරපු දේවල් හින්දා. ඉතින් සමහර බල්ලෝ ඉන්නවා අපිත් එක්කම ඉඳලා සමහර වෙලාවට දැන් කියන්න පුළුවන් මෙයා නම් හොරෙක් ආවත් සමහරලාට හොරත් එක්කත් යයි කියලා. එහෙම කට්ටිය දෙන්නේ අපි හදන විදියත් එක්ක. ඉතින් පෞගේ කාලෙත් ඉතින් එහෙම පෞගේ කාලේ විතර නෙමෙයි ගොඩක් වෙලාවට අපි හදන සොරතුලුන් අතුරුදහන් වෙනවනේ. මේ ළඟදිත් අතුරුදහන් වුණා. ඉතින් එතකොට අවශ්‍යතාවය තියෙන කෙනා කොහොම හරි කියලා රට පෙරලලා හරි එයාව හොයා ගන්නවා. එයාගේ තියෙන ආදරෙත් එක්ක. ඉතින් සමහර කට්ටියට හොයාගන්න බැරි වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි ඉතින් ට්‍රේන් කරොත් ඕනම සතෙක් මං හිතන්නේ ඕනම දෙයක් කරන්න පුළුවන්. ඒකයි. සුනකයන් ගැන තවත් දැනගන්න ටීවී රොයල් සමග රැඳී සිටි. අපි නැවතත් එකතු වෙන්නේ අසන්න අය එක්ක. අයියා දැන් මේ සුනකයෝ ගත්තොත් මේ අපිට දැන් ලංකාවට ආවෙනික වූ සුනකයෝ නෑ කියලා අයියා අපිට කලින් කිව්වා. ඒ කියන්නේ ඒක බල්ලෝ జాතියක් ඉන්නවා. ඒගොල්ලන්ට තාම එහෙම ප්‍රසිද්ධියක් හම්බෙලාවත් නැහැ. මේ පිට රටවල් වලින්වත් අපේ රටින්වත් මේක ලංකාවට ආවෙනික වූ සුනකයෝ జాතියක්. අයියට ඒක ගැන මොකද්ද කියන්න තියෙන්නේ? කොහොමද අපි ඉස්සරහට ඒක ගෙනියන්න ඕනේ? මං හිතන්නේ ඒකට මං මෙහෙම උත්තරේ දෙන්නම්. ලංකාවට ආවෙනික සුනක జాතියක් ජාත්‍යන්තර පිළිගැනීමට තාම ලක්ුණේ නැති වුණාට අපිට අපි මේ කාලේ ඉඳලම හරිද දැන් මම ටීවී රෝයල් එකට කතා කරන හින්දා සමහරලාට මම මේක කියන්නම්. මොකද මේක බලන කට්ටිය සමහරලාට ඉස්කෝල ළමයි ගොඩක් බලනවා ඇති. එතකොට මේක මං කියන්නේ අපි අපේ බ්‍රීඩ් එක විදියට ශ්‍රී ලංකන් හවුන්ඩ් නැත්නම් SL හවුන්ඩ් කියන ස්ට්‍රේ ඩොග්ව හැඳින්වුවොතින් මේ කාලේ ඉඳලම මං හිතන්නේ අපිට ජෙනරේෂන්ස් දෙකක් තුනක් යද්දි ඒකට ශ්‍රී ලංකන් හවුන්ඩ් කියලා විතරක්ම කියයි. මොකද ඉස්සර අරවල් මතක ඇති බලු වෑන් එකක් කියනවා. බලු වෑන් එකක් ඇවිල්ලා බල්ල වැදගෙන දාගෙන යනවා. ඉතින් සමහරලාට මේ වෙද්දි අපිට විවිධ කතා අහන්න හම්බ වෙනවා. සමහරලාට මාධ්‍ය ඔස්සේ අපිට දකින්න ලැබෙනවා. ඉතින් ඒ කතන්දරත් එක්ක සමහරලාට අපිට පේනවා මේ මොන විදිහේ මිනිස්සුද ලංකාවේද ඉන්නේ කියලා. සමහරලාට මේ අපිගෙන් ශ්‍රී ලංකන් හවුන්ඩ් නැත්තම් SL හවුන්ඩ් වෙන්න විදිහ ඕනේ නැහැ. මේ ලැබ්‍රඩෝර් රෙට්‍රීවර් කෙනෙක්ම මට මතක විදිහට 2018 දෙසැම්බර් 31 වෙනිදා පුච්චලා මැරුවා චාලි කියලා බල්ලෙක්. ඉතින් ඒ නිගම්බුවලදී
හරිද? ඉතින් ඒ විදිහේ මිනිස්සුත් මේ ලංකාවේ ඇතුළේ ඉන්නවා. ඉතින් ඔය මම Facebook එකේ මේ පහුගිය දවස්වල මේ දැක්කා මේ අර නුවර ගෙදර පාස් මහල් ගොඩ නැගිල්ලක් කඩන් වැටිද්දී ආයෙගොල්ලෝ බල්ලොත් අරගෙන ගිහිල්ලා තිනවා කියලා. ඉතින් එහා ගෙදර මිනිස්සුන්ට කියන්නේ නැතුව මම දන්නේ නැහැ ඒ කතන්දරේ කොහොමද කියලා. අපි බල්ලොත් අරගෙන ගිහිල්ලා තිනවා කියලා. හැබැයි මම දැක්ක ෆොටෝ එක ඊට පස්සේ අර අම්මයි තාත්තයි මාස එකමාරක විතර බබා මැරෙනකොට මිය යනකොට ඒගොල්ලොන්ගේ සුරතලෙක් දැන් ඒගොල්ලන්ගේ ලැබ්‍රඩෝ කෙනෙක් අයින්සක බලාගෙන ඉන්නවා එයාගේ කට්ටිය නැති වෙලා ඉන්න හින්දා. ඉතින් මේගොල්ලොන්ට අපි ආදරය දක්වනකොට ඒ ආදරය පෙරලලා අපිට ලැබෙනවා. සමහරලාට මම මෙහෙම උදාහරණයක් කියන්න. අපිත් එක්ක සමහරලාට අපේ දෙමව්පියෝ තරහ වෙනවා. හරිද? අපි කරන වැරදි වැඩ හින්දා සමහරලාට තරහ වෙනවා. සමහරලාට දෙමව්පියෝ කරන වැරදි වැඩ හින්දා අපි තරහ වෙන අවස්ථා තියෙනවා. සමහරලාට ඉස්කෝලේ යාළුවෝ තරහ වෙනවා අපිත් එක්ක. හරිද? ඊට පස්සේ සමහරලාට හස්බන්ඩ් වයිෆ් නැත්තම් ස්වාමි පුරුෂයා භාර්යාව තරහ වෙනවා පුළුවන්. හැබැයි අපි මේගොල්ලොත් එක්ක තරහ වුණොත් හරි මොකකට හරි පොඩි දෙයක් වුණොත් අපි ආපහු ගෙදරින් එළියට යද්දි මෙයාලා අපේ මූණ දිහා හරි බලාගෙන ඉන්නවා. හරිද? මාත් එක්ක කතා කරන්න හරි කියලා කියනවා. සමහරවිට අනිත් කට්ටිය අපිට තරහ වුණොත් බලන්නේවත් නැහැ. ඉතින් ඒ ගතිගුණේ මේගොල්ලොන්ගේ නැහැ. ඉතින් ඒක තමයි සමහරවිට කියන්නේ මේගොල්ලොන්ට නැත්තේ කතා කරන්න බැරි විතරයි. ඉතින් ඔය ආප්‍රශ්න මල්ලි මම උත්තර දුන්නොත් අපිට අනන්‍යතාවය මම අර කිව්වා වගේ අපිට අනන්‍ය ඩොග් බ්‍රීඩ් එකක් ඉන්නවා ලංකාවේ ශ්‍රී ලංකන් හවුන්ඩ්. ඒ පාර යන බල්ලා කියන කෙනා අපේ අනන්‍යතාවය. අපි ඒගොල්ලන්ට වෙඩි තියලා මැරුවා හෝ අපි ඒගොල්ලන්ට ගහලා කරලා හරි කරොත් මං හිතන්නේ අපි සත්ත්ව හිංසනේ මේක බෞද්ධ රටක්නේ. හරිද? මේ බෞද්ධ රටේ කතා කරන්න මේ බෞද්ධකම ගැන කතා කරන්න ගොඩාක් කට්ටිය ඉන්නවා. හරිද? මං ඒ කියන කතා කරන්නේ නැහැ මොකද මට අනිත් පැත්තට ඊටසේ පෙරලලා ගහන හින්දා. හැබැයි මේ බෞද්ධ අපි පස්සේ කතා කරමු සත්ත්ව හිංසනය ගැන කතා කරනකොට ඉතින් මං හිතන්නේ ඒකත් එක්ක අපි දැන් ඉඳලා මේගොල්ලන්ට මේ ශ්‍රී ලංකන් හවුන්ඩ් එක SL හවුන්ඩ් කියන නම කිව්වොත් මං හිතන්නේ තාඩික කාලයක් ජෙනරේෂන් දෙකක් තුනක් ගියාන් පස්සේ කියයි පොඩි ළමයා කියයි ආර ඉන්නේ ස්ට්‍රේ ඩොග් නෙමෙයි නැත්නම් ආර ඉන්නේ වල්බල්ලෙක් නෙමෙයි ආර ඉන්නේ SL හවුන්ඩ් කෙනෙක් කියලා. මේගොල්ලෝ ලැබොරටරිය කියලා දැන් කියන්නේ. දැන් කියන්නේ නැහැ නේ මේගොල්ලන් පාර යන බල්ලෙක් කියලා. දැක්ක කෙනා කියන ලැබ්‍රඩෝ කෙනෙක් කියලා. ඒ වගේම අරගොල්ලන්ට කිය ශ්‍රී ලංකන් හවුන්ඩ් කියලා. මම හිතන්නේ ඒ තත්ත්වෙට මේ රට ගෙනාවොත් අපිට මම හිතන්නේ ඊට වඩා ලොකු පිට රට. මොකද මේක ලංකාවේ මේ වෙද්දි ගොඩාක් ජනප්‍රිය වෙමින් තියෙන මාතෘකාවක් මේ සුරතලුන් කියන මාතෘකාව. ඉතින් බල්ලොන්ට තියෙන තැන සමහරලාට ලංකාවේ මට මතකයි අපි අවුරුදු 3කට විතර කලින් මේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න කලින් පාරේ බල්ල ගොඩාක් හිටියා. හරිද? ඉතින් මේ වෙද්දි ගොඩක් කට්ටිය අඩුයි. සමහරලාට ගොඩක් කට්ටිය අපිට පින්තූරේ වනවා අපිට වීඩියෝස් එවනවා මේ බල්ලට මොනවා හරි ගයක් හොයලා දෙන්න කියලා. ඉතින් අපි එහෙම හොයලා දෙනකොට අපි පෝස්ට් එක දැම්ම සැනින් හරිද ලංකාවේ ඉන්න මිනිස්සු හරිය වෙනස් જાතියක්. හොඳ මිනිස්සුත් ඉන්නවා නරක මිනිස්සුත් ඉන්නවා. ඉතින් මිනිස්සු ගොඩාක් ඉන්නවා මේ බ්‍රෑන්ඩඩ් බල්ල පස්සෙම යන්නේ නැතුව අර අපි කියන ශ්‍රී ලංකන් හවුන්ඩ්ගේ පස්සේ යන කට්ටියකුත් ඉන්නවා. නෑ මම මෙයාට ගයක් දෙන්න ඉදිරිපත් වෙන්න මම එයා වරන් හදාගන්නම් කියලා. ඉතින් අපි පෝස්ට් එක දාලා සමහරලාට දවසක් යන්න කලින් බල්ලොන්ට ගයක් හම්බ වෙනවා. ගේ සමහරලාට ඒගොල්ලෝ ඉන්න තැනක් හම්බ වෙනවා. කන්න බොන්න හම්බ වෙනවා. ඉතින් ඒ වගේ තත්ත්වයකට මේ රට තියෙන තැනක්. හරිද? ඉතින් ඒක තමයි මම කියන්නේ අර බෞද්ධ රටක් නෙමෙයි මේක. ඉතින් එතකොට අපි අර සම්ප්‍රදායක් එක්ක ආවිල්ලා තියෙන රටක් අපිට තියෙනවා වෙනම අර මේ අපි පුරුදු පුහුණු කරගත්ත දේවල් තියෙන චාර්ට් තියෙන. ඉතින් ඒවත් එක්ක හරි ලස්සනට මේ රට ගොඩනැගිලා තියෙන රටක්. ඉතින් මම හිතන්නේ ඒක අපිට ඉස්සරහට අරගෙන යන්න පුළුවන් පිට රටවල බල්ලොන්ට අපේ රටේ වගේ වෙඩි තියන්නේ නැහැ. අපේ රටේ වගේ ගහන්නේ කරන්නේ නැහැ. ඉතින් ඒගොල්ලොන්ට ඒ සැලකීම දීලා තියෙනවා නිසි සැලකීම. ඒගොල්ලෝ මේගොල්ලොම බලාගන්නේ වෙනමම විදියකට. ඒගොල්ලොන්ට නීති රාමුවක් තියෙනවා. අපේ රටේ නීති රාමුවක් නැහැ. හරිද? ඉතින් මම හිතන්නේ ඒක ඩෙවලොප් වෙන්න ඕනේ මේ රටේ. ඉතින් මේ ඩෙවලොප් වෙන්න නම් මේ ගැන කතා කරන්න ඕනේ. මේ ගැන කතා කරන කට්ටිය පාර්ලිමේන්තුවේ ඉන්න ඕනේ. ඉතින් එහෙම නැතුව මේ කවදා ඩෙවලොප් වෙන්නේ නැහැ. ඉතින් අර අනන්‍යතාවය ගැන කතා කරපු උත්තරේට හොඳම දේ දැම්මි දැන් මේගොල්ලන්ට ඒ නම කිව්වොත් මම හිතනවා තා ජෙනරේෂන් දෙක තුනකින් ඕගොල්ලෝගේ ළමයි හරිද ඉස්කෝලේදී කියයි SL හවුන්ඩ් කියලා. දැන් අයියේ රාජ්‍ය ආයතනයි මේ පෞද්ගලික ආයතනයි තියෙනවා. දැන් ක්‍රියාමාර්ග ගන්නවා. දැන් අයියා කියපු දෙයට ඇත්තටම ඔය ස්ට්‍රේ ඩොග්ස් නැත්තම් ආලේ යන බල්ලන්ට කරන දේවල්. දැන් අයියා තව දෙයක් කිව්වා පිට රටවල් වල මේවට නිසි ක්‍රියාමාර්ග අරගෙන තියෙන්නේ නීති තියෙනවා. අයියා කියන්නේ ලංකාවේ එහෙම නීති ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? ඒ කියන්නේ කොහොමද මේ නීති ක්‍රියාත්මක වෙන්න ඕනේ? කවුද ඒකට මූලික මේ පියවර ගන්න ඕනේ? ලංකාවේ නීති ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියන්නේ මම ලෝය කෙනෙක්වත් කවුරුත් නෙමෙයි. හැබැයි මම දන්න තරමින් මම කියන්නම් මගේ දැනුම මම එකතු කරගත්ත ඒවත් එක්ක මම දැන් මේගොල්ලොත් එක්කම ගත කරන හින්දා මම ප්‍රෝග්‍රෑම් එකක් විතරක් නෙමෙයි මේ කරන්නේ. පෙට් ඔගන් ප්‍රෝග්‍රෑම් එකක් විතරක් නෙමෙයි. අපි SL හවුන්ඩ් ශ්‍රී ලංකන් හවුන්ඩ් කියලා කට්ටියට සෑහෙන දෙයක් කරලා තියෙනවා. සමහර කට්ටිය බයින් ඉඳ තියෙනවා අපි කරන්නේ
මවපෑමක් දන්නෙත් නෑ කියලා. හැබැයි අපි අතුලාන්තයෙන් අපේ හෘද සාක්ෂියට අවංකව අපි වැඩ කරනවා නම් මම හිතන්නේ මවපෑමක් කිරීමට අවශ්‍ය නැහැ. ඔයා අහපු ප්‍රශ්නෙට මල්ලි මම මෙහෙම උත්තරයක් දෙන්නම්. පිට රටවල් වල තියෙන ලෝ එකත් එක්ක ලංකාවේ තියෙන ලෝ එක ඇත්තටම බිඳුවේ. හරිද? බිඳුවේ තියෙන්නේ. ඉතින් එතකොට ලංකාවේ ලෝ එකක් තියෙනවා නම් චාලි මැරෙන්නේ නැහැ පිච්චිලා. ඒක හිතලානේ කරේ. ඒත් එතකොට දනුවමක් හම්බුන්නේ නැහනේ. මේ වෙද්දි මිනිසුන්ට මතකත් නැහැ කවුද චාලි කියලා කියන්නේ. ඊට පස්සේ පහුගිය අවුරුද්දේ නෙමෙයි මේ අවුරුද්දේ වෙසක් පොය දවසේ වෙඩි තියලා මරලා දැම්මා මීගමුවේ මැක්ස් කියලා බල්ලෙක්ව. ස්ට්‍රේ ඩොග් කෙනෙක්. ඊට පස්සේ මේ පහුගිය දවස් ටිකේ ආපහු වෙඩි තියලා මරලා දැම්ම බල්ලෙක්ව. ඊට පස්සේ පිහියෙන් ඇනලා තිබ්බා. මේ හොම්බ කපලා තිබ්බා. ඉතින් ඒ වගේ දේවල් වෙන්නේ ලංකාවේ හරියම නීති රාමුවක් නැති හින්දා. ඒකම විතරක් නෙමෙයි. මං දැන් මේ ස්ට්‍රේ ඩොග් නේ අපි ශ්‍රී ලංකන් හවුන්ඩ්. අපි කතා කරොත් ඉතින් අලියා. හරිද? ඇතෙක් මැරුවත් ඇතා මැරුවා හරි ඉවරයි දල් දෙක ගත්තා. එතනින් එහාට කවුද මැරුවේ? කින්ද මන්ද එහෙම කතන්දරයක් කවුරුත් හොයන්නේ නැහැ. සමහරලාට දේශපාලන අවශ්‍යතාවයන් මත වෙනව ඇති. සමහරලාට දැන් ගව මස් තහනම් කරන්න, ගවය මරණ එක තහනම් කරන්න කියලා නීතියක් ගෙනාවනේ මේ පහුගිය දවසක පාර්ලිමේන්තුවේ. ඒක මං අහන්න කැමති ඒක ඒ නීතිය දැන් කෝ? ඒක සම්මත වුණාද? ඒකට ක්‍රියාත්මක වෙනවද? ඒක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොකද ඒක සමහර ගලන්ට ගේන්න පුළුවන්. මම මෙහෙම නීතියක් ගේනවා, සමහර අය මම මෙහෙම නීතියක් ගේනවා කියලා. මිනිස්සු එතකොට හිතනවා අපේ ආණ්ඩුව මොන හරි කරනව නේද කියලා. කරනවා නම් හොඳයි. හරිද? හැබැයි ඒක රංගපෑමක් නම් ඒක අවශ්‍යතාවයක් නැති දෙයක්. මොකද මිනිස්සුම අන්දවන කියන එක දැන් ඕගොල්ලෝගේ ළමයි තමයි ඊළඟ ජෙනරේෂන් එකට එන්නේ. ඉතින් ඒගොල්ලොන්ගේ බුද්ධියයි අර අපේ ඉන්න අර ඉහළ ජෙනරේෂන් එකේ බුද්ධිය වෙනස්. තාක්ෂණයත් එක්ක හැදෙන කට්ටිය. ඉතින් එතකොට මේ දේවල් එක්ක මං හිතන්නේ ප්‍රවට්ටනවා කියන කරන්න අවශ්‍ය නෑ මේ වෙද්දි. නීති රාමු ගැන කතා කරොත් ලංකාවේ ඕනම සතෙක්ට ඕනම විදියක අපි හිතමු අකටයුතුකමක් කියලා නැත්නම් ඕනම විදියක මොනවා හරි පනිෂ්මන්ට් එකක් දීලා සමහරවිට වෙඩි තියලා වෙන්න පුළුවන්, පීඑන් එල් වෙන්න පුළුවන් ඕන දෙයක් කරාට ලංකාවේ නීති රාමුව තුළ තියෙන්නේ රුපියල් 100ක දඩයක් තමයි ගහන්නේ. රුපියල් 100ක දඩයකට යටත්ත ඒ මනුස්සයාට ඉර යන්නේ නැහැ කොහොමත් 100ක දඩයකට යටත්ත ඒ මනුස්සයාට එළියට යන්න පුළුවන් පොලිසියෙන්. පොලිසිය පරීක්ෂණ පැවැත්වුවොත් පමණයි. හරිද? ඉතින් ගොඩක් වෙලාවට පොලිසිය පරීක්ෂණ පවත්වන්නේ නැහැ. හැබැයි දැන් පොඩ්ඩක් මේක වෙනස් වෙලා තියෙනවා. මොකද අපි කතා කරන්න අරගෙන තියෙනවා. ඊට පස්සේ සංවිධාන කතා කරන්න අරගෙන තියෙනවා. මේක සත්තුන් ගැන කතා කරන සංවිධානය මේ ගැන කතා කරන්න අරගෙන තියෙනවා. ඊට පස්සේ මේ ඇනිමල් ක්‍රුවැලිටි කියන එක නවත්තන්න සංවිධානය කතා කරන්න අරගෙන තියෙනවා. ඒ හින්දා දැන් පොඩ්ඩක් ගහන්න ගියත් නෑ මම ගැහුවොත් මට මොකක් හරි වෙයි. හරිද? අඩුමතර දවස් 7කට හරි යයි කියලා බයක් එනවා. ඒ හින්දා ගහන්න නැති කට්ටිය මේ වෙද්දි පොඩ්ඩක් හැදීගෙන එනවා. මං හිතන්නේ රුපියල් 100ක දඩේ මම නිවැරදි නම් 1907 මම නිවැරදි නම් මං හිතන්නේ මීට අවුරුදු 100කට කලින් තමයි ඔය නීතිය ලංකාවේ ආවේ. ඉතින් 1907 දී මන් දන්නේ මේ පාංගෙඩියක් කීය මං දන්නේ නැහැ. හරිද? ඒකෙදි හිතන්නකො රුපියල් කීයද වෙන්නේ කියලා. රුපියල් 100 ඒ කාලේ රුපියල් 100 අද රුපියල් 100 වටිනාකමත් එක්ක සසඳලා බැලුවොත් මං හිතන්නේ ඒක සොච්චම් මුදලක්. හරිද? ඉතින් මේ නීති රාම වෙනස් වෙන්න ඕනේ. ඇනිමල් පනත කියන එක නැත්නම් සත්ත්ව පනත කියන එක සත්ත්ව හිංසා පනත කියන එක පාර්ලිමේන්තුවේ කතා කරන්න ඕනේ. පාර්ලිමේන්තුවේ මේ ගැන විවාද පවත්වන්න ඕනේ. මේක නවත්තන්න ඕනේ. ඉතින් මං හිතන්නේ මැති ඇමතුවරු මා දන්නේ දැන් වත්මන් ජනාධිපතිවරයා මං හිතන්නේ සත්තුන්ට ගොඩක් ආදරය කරන කෙනෙක්. මම පෞද්ගලිකව දන්නවා සත්තුන්ට ගොඩක් ආදරය කරන කෙනෙක් වත්මන් ජනාධිපතිතුමා. ඊට පස්සේ අගමැතිතුමා සත්තුන්ට ආදරය කරන කෙනෙක්. ඊට පස්සේ අපි දන්නවා නාමල් රාජපක්ෂ ඇමතිවරු මම දන්න ඔය සත්තුන්ට ආදරය කරන කෙනෙක්. මම හිතන්නේ මේක කතා කරන්න ඕනේ. මේක කතා කරලා මේක නතර කරපු දවසට මම හිතන්නේ ශ්‍රී ලංකා හවුන්ඩ් කියන බල්ලට ඊයස් මේගොල්ලොන්ට හොඳ තැනක් ලංකාවේ තුල නිර්මාණය කරන්න පුළුවන්. මේ බල්ලොන්ට විතරක් නෙමෙයි. අලි වෙන්න පුළුවන්. ඊට පස්සේ එතනින් හැර අපි අර විමානයක් එක්ක කියන සතෙක්නේ අලියා. ඉතින් අලියත් එක්ක කියනකොට අපි අලියත් එක්ක මම දැන් අපිට ඉතිහාස කතා ඉඳලා තියෙනවනේ. රජවරු පවා අලිය භාවිතා කරා කියලා. ඉතින් අපේ පෙරහැරත් යන්නේ අලියනේ. මම ඒක ගැන කතා කරන්න යන්නේ නැහැ ලොකුවට. මේ සත්ත්ව හිංසාවකට ඉස්තිරට කතා කරනවා. ඉතින් කතා කරමු. ඉතින් එතකොට ඒ මාතෘකාවලදී මම හිතන්නේ මේ හැම සතෙක්ටම සාධාරණයක් වෙන්න පුළුවන් මේ ඇනිමල් වෙල්ෆෙයාර් බිල් එක සම්මත වුණොතින් පාර්ලිමේන්තුවේ නිසි ආකාරයක දනුවක් මේගොල්ලන්ට ලබා දුන්නොතින් ඊට පස්සේ මේගොල්ලන්ට මේ වෙන අකටයුතුකම් වලට හරිහමන් විදියට හොඳ විදියකට දනුවම් ලබා දුන්නොතින් මේගොල්ලන්ට සාධාරණයක් ඉටු කරන්න පුළුවන් කියලා මගේ විශ්වාසය. ඉතින් මං හිතනවා වත්මන්
ජනාධිපතිතුමයි සම්බන්ධයෙන් වැඩ කටයුතු කරයි කියලා. මොකද අපිට විශ්වාසයක් තියෙන හින්දා අපි එතුමාව ජනාධිපති කරලා දැන් තියෙන්නේ. ඉතින් මම හිතන්නේ ඉතින් ඒ සම්බන්ධයෙන් එතුමා වගකීම් ක්‍රියා කරයි කියලා මම විශ්වාසයක් දැඩි විශ්වාසයක් තියෙනවා. මොකද එතුමාත් සත්තුන්ට ආදරය කරන කෙනෙක් හින්දා. සත්ත්ව හිංසනය ගැන දැන ගැනීමට ඔබත් රැඳී සිටින ටීවී රොයල් සමග. විරාමයට කලින් අපි සත්ත්ව හිංසනය ගැන කතා කරන්න පටන් ගත්තා. අයියා කතා කරා බලු වෑන් එක ගැන, ඉස්සර අපේ දෙමාපියොත් අපිට කියලා තියෙනවා ගැන. ඇත්තටම සුනකයන් ගැන විතරක් නෙමෙයි අපි කතා කරන් ගත්ත සුනකයන් ගැන. ඒ වුණාට අයියා කියන කතාව මටත් ඇත්තටම මේ ඔළුවට ආවේ පස්සේ අලි ඒ වගේ ඔය ලංකාවට ආවේනික නැත්තම් ලංකාවේ ලොකු තැනක ඉන්න ඔය පෙරහැරවල් වල එහෙම ගෙනියන අලි ඔය මේ පූජ්‍ය දේවල් එක්ක සම්බන්ධයක් තියෙන සතුන්ට සත්ත්ව හිංසනය කොහොමද බලපාන ලංකාවේ? දැන් තාමත් ඉස්සර තරම්ම සත්ත්ව හිංසනය තියෙනවද? තාමත් ඉස්සර තරම්ම සත්ත්ව හිංසනය තියෙනවා. එතකොට ඉස්සර සමහරලාට සත්ත්ව හිංසනය තියෙන ආකාර වෙනස් වෙන්න පුළුවන්, දැන් තියෙන ආකාර වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි යන්නේ. හැබැයි මම අහ ප්‍රශ්නට උත්තර දුන්නොත් පෞගිය කාලේ අර මැක්ස් මේ ඝාතනය කරපු සිද්ධිය වෙඩි තියලා ඒ ඝාතනය කළේ හිටපු පොලිස් නිලධාරියෙක් විසින්. හිටපු පොලිස් නිලධාරියෙක්. හැබැයි හිටපු පොලිස් නිලධාරියෙක් ගාවට ලයිසන් එකක් නැතුව තුවක්කුවක් තියෙන විදියක් නෑ වෙඩි තියන්න. ඉතින් අපිට තිබ්බ නීති රාමුව ඇතුලේ අපි කතා කරා සේවකෝ සංවිධානයත් එක්ක අපි කතා කරා අපිට ලෝය කෙනෙක් හිටියා අපි කතා කරා මේ මිනිස්සයාට කොහොමද මේ වගේ හැකියාවක් ආයේ බල්ලෙක්ට වෙඩි තියන්න තරම්. ඊට පස්සේ අපි කතා කරලා ලෝක ඉදිරියට ගෙනාවට පස්සේ තමයි ලංකාවේ මම හිතන්නේ අවුරුදු 28කට පස්සේ සතෙක්ට මොනවා හරි දෙයක් කරලා මිනිස්සෙක්ව හිරේ දාන්න පුළුවන් වෙච්ච එකම අවස්ථාව ඕක. ඉතින් ඒ මිනිස්සයා හිරේ දැම්මා. ඉතින් හිරේ දාලා මම හිතන්නේ දවස් කීපයක් හිටියා. ආපහු එළියට ආවා. හැබැයි එතනින් එහාට දැන් මේ වෙද්දි ඒ සම්බන්ධව නඩු විභාගය මම හිතන්නේ තාම පැවැත්වෙනවා. හැබැයි ඒ මිනිස්සයා වයි රයිෆලයකින් කියලා තමයි කතන්දරේ ගියේ. නමුත් වයි රයිෆලයකින් කරන්න පුළුවන් දෙයකට වඩා හානියක් තමයි එතන අපි දැක්කේ. ඉතින් එහෙම වුණාට පස්සේ ලයිසන් එකක් තිබ්බෙත් නැහැ. පස්සේ බලද්දී පොලිස් නිලධාරියෙක්නේ. ඉතින් සමහරලාට පොලිස් නිලධාරීන්ම අපි කියන අර ෆේවරේෂන්ස් කියලා සමහරලාට ඒ වගේ දේවල් වුණාම ගෙදරට ගිහින් චෙක් කරන බලවම තුවක්කුව අතුරු දාන. ඉතින් පස්සේ හොයලා බලද්දී අධිකරණ නියෝගයත් එක්ක හොයලා බලද්දී ඔව් මම හිතන්නේ දුන්නා. ඉතින් ඒ හින්දා පස්සේ මම හිතන්නේ අදාළ පුද්ගලයා වැරදිකරු බවට පත් වුණා. ඉතින් ඒ විදියට හැමතිස්සෙම පස්සෙන් පන්නන්න පිරිසක් ලංකාවේ ඇතුළේ නිර්මාණය වෙන්න ඕනේ. අපිට තනියම මේක කරන්න බෑ. නැත්තම් තවත් එක් සංස්ථා සංවිධානයකට මේක තනියම කරන්න බෑ. මේ හැමෝම එකට එකතු වෙන්න ඕනේ. රජයෙන් අනුග්‍රහයක් තියෙන්න ඕනේ මේ වගේ. රජයෙන් අනිවාර්යයෙන්ම අනුග්‍රහයක් තියෙන්න ඕනේ. මොකද ඒගොල්ලෝ දැනගන්න ඕනේ මේක මීඩියා වල ගියා, නිවුස් වල ගියා, YouTube එකේ ගියා, එතනින් එහාට Facebook වල මේ සමාජ මාධ්‍යනේ මේ වෙද්දි ප්‍රබලතම මාධ්‍ය ලංකාවේ තුල තියෙන. ජනාධිපතිවරයෙක් වෙනස් කරන්න පුළුවන් සමාජ මාධ්‍යයකට. ඉතින් එච්චර ප්‍රබල මාධ්‍යයක් තියෙද්දි මේක මට තේරෙන්නේ ඇයි මේ රට කරවන මිනිස්සුන් ගැතර කතාවක් වෙන්නේ නැත්තේ කියලා. ඉතින් මේක කතා බොහෝ කතා බහට ලක් වෙච්ච මාතෘකාවක්. ඊට පස්සෙත් මං හිතන්නේ මට මතක විදිහට දෙදෙනෙක් බල්ල දෙන්නෙක්ට වෙඩි තියලා මැරුවා. ඊට පස්සේ පීයෙන් ඇල්ල සමහරලාට පුච්චලා ඒ වගේ දේවල් වෙලා තියෙනවා. ඉතින් ඒවට නීතිමය වශයෙන් ක්‍රියාමාර්ග ගන්නවා. හැබැයි අර රුපියල් 100 දඩේට යටත්ව තමයි මේ හැම දෙයක්ම වෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒක තමයි මුලින්ම වෙනස් වෙන්න ඕනේ. ඉතින් ඒකට රුපියල් 100 දඩේට යටත්ව මං කලින් කිව්ව වගේ අලියෙක් වුණත් මරලා දාන්න පුළුවන්. ඉතින් ඕක තමයි මේ අපිට වයිල්ඩ් මේ ඇනිමල් වෙල්ෆෙයාර් බිල් එකක් කියලා නැත්නම් මේ අපි කැලේ ඉන්න සත්තුන් අපේ ගෙදර හදන සත්තුන් කියලා දෙකක් ඉන්නෝනේ. ඩොමෙස්ටික් ඇනිමල්ස් ලයි වයිල්ඩ් ඇනිමල්ස් ලයි දෙකක් ඉන්නවා. ඉතින් එතකොට මේගොල්ලෝ අයිති වෙන්නේ ඩොමෙස්ටික් එකට. අලිය අයිති වෙන්නේ වයිල්ඩ් එකට. ඉතින් අපි දැන් සත්ත්ව හිංසනය ගැන කතා කරොත් මේ වෙද්දි පෙරහැර යන අලියට පවා සමහරලාට සත්ත්ව හිංසනය බලපානවා. මම පෞද්ගලිකව පොඩි කාලේ පෙරහැර බලන්න ගියා. දැන් මම ඒක තේරුම් ගත්තට පස්සේ පෙරහැර බලන්න යන්නේ නැහැ. මම ඒකට පෙරහැර බලන්න ගියේ මට අපේ නැටුම් කට්ටිය බලන්නවත් මුකුත් නෙමෙයි. අලියොන්ගේ ඩ්‍රෙසින් එකයි අලියුම බලන්නේ. ඇත්තුම බලන්න සහ ධාතු කරනවා බලන්න. ඉතින් මේක පොඩ්ඩක් ඇතුලෙන් හිතුවොතින් හරිද? බෞද්ධයෙක් වශයෙන් හරි නැත්නම් ක්‍රිස්තියානි මිනිස්සෙක් වශයෙන් හරි ඉස්ලාම් වෙන්න පුළුවන්, හින්දු වෙන්න පුළුවන්, මේ හැම කිසි එකක සත්ත්ව හිංසනය කියන දේ හොඳයි කියලා නෑ. ඉතින් එතකොට අපි පොඩක් ඕපන් මයින්ඩඩ් බැලුවොතින් පෙරහැරේ ඉන්න අලියා හෝ ඇතා හෝ ඒ පෙරහැරේ ගමන් කරන්නේ එයාගේ කැමැත්තෙන්ද? පෙරහැර කිසිම දවසක කෙනෙක් ගමන් කරන්න කැමැත්තෙන් නෙමෙයි. ඒගොල්ලොන්ට අනිවාර්යෙන් දම්බැල් දාලා නිති. ඉතින් ඒ දම්බැල් එක්ක ඒගොල්ලොන්ගේ කකුල තුවාල වෙනවා.
ඕන තරම් දැකලා ඉතින් අපි දැක්ක මේ අවුරුද්දේ කෝට්ටේ පෙරහැර ඇලිය කුලප් වෙනවා. කුලප් වෙන්නේ ඒ තමන්ට මානසිකත්වයක් තියෙන ඒ තමන්ගේ ස්ට්‍රෙස් එක මානසික ආතතිය දරාගන්න බැරි වෙච්ච එක අවස්ථාවකදී අලිය කුලප් වෙන්න පුළුවන්. මං කියනවා හොඳ උදාහරණයක් මං ගාව තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් වුණාම අලිය කුලප් වෙලා ගැහුවා, ඇතා ගැහුවා, අලි ගැහුවා එහෙම වෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් අපේ මානසික ආතතිය වැඩි වෙලා පස්සේ සමහර කට්ටිය සියදී විහානි කරගන්න. ඉතින් ඒ විදිහට තමයි සමහර කට්ටිය ගහනවා වෙන්න පුළුවන්. සමහර කට්ටිය පිංහම් කුඩු කරන වෙන්න පුළුවන්. ඒත් එක්තරා ස්ථානයක් ගිහිල්ලා. ඉතින් මං කියන්නේ පෙරහැරේ ගමන් කරන අලියා මේක බෞද්ධ රටක්නේ මං කලින් කිව්වා වගේ. ඉතින් ඇයි දැන් මම මේක කියමු පස්සේ සමහර වෙලාවට මට විරුද්ධව කට්ටිය කතා කරන්න ඉඩ තියෙනවා. හැබැයි මම මේක සත්ත්ව හිංසනය ගැන කතා කරන ඕනම තැනකදී මම මේ කතා කරනවා. ඉතින් මං කියන්නේ ඒක වැරදි. මගේ නීතිවලට අනුව මගේ දකින බෞද්ධ දර්ශනයට අනුව මං හිතන්නේ ඒක වැරදි. බුදුහාමුදුරුවෝ දේශනා කළ නෑනේ කවදාවත් අලි කිපිටේ මගේ දන්ත ධාතුන් වහන්සේ වැඩම කරවන්න කියලා මං හිතන්නේ කොහෙවත් තියනවා කියලා. ඉතින් මේක රජකාලීන පැවති වෙච්ච දෙයක් නේ. මේ රජවරු ඒගොල්ලන්ට අවශ්‍ය විදියට මේක වෙනස් කරගත්ත සම්ප්‍රදායක් තිස්සේ තමයි අපි මේ ප්‍රෞಢ ඉතිහාසයක් ගැන කතා කරන්නේ. ඉතින් මං හිතන්නේ ඒක හොඳයි. සමහර දේවල් තියෙනවා. අපි මේ ලංකාවේ බහුතරය ගත්තොත් මේ මැජොරිටි එකත් එක්ක යන දර්ශනයත් එක්ක සමහර ස්ථාන ගැලපෙන්නේ නැහැ. ඉතින් ඒ ගැලපෙන්නේ නැති දේවල් මං හිතන්නේ අපි අපේ නුවණින් නෝනක් දීලා තියෙනවා. මං හිතන්නේ කාටවත් නැති බුද්ධියක් තමයි මනුස්සයෙක් කියන්නේ හෝමෝ සේපියන්ස් සේපියන්ස්. ඉතින් අපිට ඒක හිතා ගන්න බැරි. අපිට මේක හිතලා මේ වගේ දෙයකට මං හිතන්නේ හරිම විදියකට උත්තරයක් ලැබුණොත් මේ සත්ත්ව හිංසනය කියන එක අලියකින් පටන් ගන්න වෙන්න පුළුවන්, ඇතාකින් වෙන්න පුළුවන්, බල්ලගෙන් වෙන්න පුළුවන්. ඒක නවත්තන්න පුළුවන්. මං හිතන්නේ පෙරහැරේ අනිවාර්ය සලකුණක් කියලා අලිය සමහරලාට මේකේ විදේශ විනිමය නැති වෙන්න පුළුවන්. විදේශ විනිමය දැනුත් නැහැ. COVID-19 මේ පැන්ඩමික් සිටුවේෂන් එකේ විදේශ විනිමය දැනුත් නැහැ. මේ රට දුවන්නේ නැද්ද? පෙරහැර තියෙන්නේ අවුරුද්දට එකපාරයි මං කියන්නේ දළදා මාලිගා පෙරහැර. ඉතින් මහනුවර පෙරහැර. ඉතින් රට දුවන්න බැරිද මේක අලිය දැම්මේ නැහැ කියලා? හිතන්න පුළුවන් මේ සත්ත්ව හිංසනය ගැන කතා කරද්දි මේක හිතන්න පුළුවන්. ඉතින් හිතලා බලලා මං හිතන්නේ මේ මම මේ කතා කරන්නේ ක්‍රියාත්මක වෙයිද නැද්ද කියලා මම කියන්න දෙන්නේ නැහැ. හැබැයි ක්‍රියාත්මක වුණොත් මෑතකදී නම් ක්‍රියාත්මක වෙන්නේ ඕකට තව ආර ප්‍රෞಢ ඉතිහාසයක් ගත කරලා තමයි යන්න වෙන්නේ ඔක හිත කරන්න. ඉතින් එතකොට අපිට අලි නැති වෙයි. හරිද? මොකද මේ වෙද්දී ලංකාවේ අලි දුටු දෙන සමහරලාට මරලා දානවනේ. ඊට පස්සේ ගම්මාන වලට ඇවිල්ලා අලි ගහන්නේ. අපි ගිහලා ගම්මාන වල ගෙවල් හැදුවාම. දැන් මේ වෙද්දී සමහරලාට කැලෑ කපනවනම් ඒ කැලෑ කපනවල සත්තුන් සෑහෙන විදියට මිය යනවා. මම මේ ළඟදී කතන්දරයක් ඇහුවා මේ මාර්ගවල පරිසර වේදිකයෙක් කියලා තිබුණ කතන්දරයක්. මාර්ගයක් කැලේක මැදින් ඉදි කරන මාර්ගවලට එක රාත්‍රියකදී කෘමි සතුන් විතරක් ලක්ෂ 3කට ආසන්න සංඛ්‍යාවක් මිය යනවා කියලා. ඉතින් ඒ කෘමි සතුන් ලක්ෂ 3කට ආසන්න සංඛ්‍යාවක් මිය යන්නේ සමහරවිට අපේ කායකයේ තියෙන හෙඩ්ලයිට් එකට එන්න පුළුවන්. ඒකේ වැදිලා වෙන්න පුළුවන්. මේ කපන මාර්ගෙ හින්දා වෙන්න පුළුවන්. හැබැයි ලක්ෂ 3 ඇතුළත ඉන්න බැරිද අපේ රටේ ආවෙනික සත්තු? පරාගණයට උදව් කරන සත්තු ඉන්න බැරිද? ඉන්න පුළුවන් ඕන තරම්. ඉතින් මං කියන්නේ මේක එක තමයි මං කිව්වා ඕපන් මයින්ඩඩ් හිතුවොතින් මේක සෑහෙන ලොකු අපසරියක තියෙන මාතෘකාවක්. ඉතින් එහෙම හිතුවොතින් මං හිතන්නේ අර ඇනිමල් වෙල්ෆෙයාර් බිල් එක පාස් වුණොතින් මං හිතන්නේ අම්මංගර කතා කර කුමි සතුන් නෙමෙයි කුමි සතුන් විතර නෙමෙයි හැබැයි ලොකු සද්දන්ත අලියට බබා මං හිතන්නේ සන්තෝෂෙන් ජීවත් වෙන්න පුළුවන් රටක් වෙයි මේක. මොකද මේ මොනවද ඒකට කියන්නේ මේ දම්බැල් දාගෙන පෙරහැරේ ගමන් කරාට ඊට පස්සේ දළදා මාලිගාව ඉස්සරහා ඒගොල්ලෝ වැන්දට හෙන්ඩුවෙන් ගහන්න ඕන සමහර රටට ඒක කරන්නේ. හෙන්ඩුව කියන්නේ උලක්. ඉතින් ඒගොල්ලෝ ඒව කරන්නේ නිල අර අලියන්ගේ නිල අල්ලලා තමයි ඒක කරන්නේ. මොකද අපි ප්‍රෝග්‍රෑම් එකක් වෙනවම කරා අලි ගැන. ඉතින් එතකොට අපි ඔය සම්බන්ධයෙන් ගොඩක් දෙනෙක් කතා කරපු දෙයක් සම්බවට පත් වෙනවා. ඔක ඉතින් මං හිතන්නේ ඒ නිල අල්ලලා කරාන් පස්සේ අපේ නිල ඇල්ලුවත් අපේ ක්‍රියා මේ අපේ බොඩි එක දක්වන ප්‍රතිචාර සමහරවිට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි ඒගොල්ලෝ ඒක කරන්නේ. ඉතින් ඒ කරන සම්පූර්ණ හිංසනයක්. බල්ල වෙඩි තිබ්බත් හිංසනය. ඊයසේ සමහරවිට පූසෙක්ගේ පැටව මැරුවත් ඒක හිංසනය. මට මතකයි පහුගිය දවසක බල්ලෙක් බැල්ලියක් එයාගේ පැටව එක්කම පුච්චලා විනාශ කරලා තිබ්බා. ඉතින් මේ විදිහට මං හැමතිස්සෙම කියන දේ තමයි මේ රටේ හොඳ මිනිස්සුත් ඉන්නවා. අර විදිහට පහත් අමනුෂ්‍ය ගති තියෙන මිනිස්සුත් ඉන්නවා. ඉතින් මේ දෙක බැලන්ස් වෙන්නේ නැතුව තරහදී ඒක අර හොඳ මිනිස්සු කණ්ඩායම් වැඩි වෙනවා. ඉතින් මේක හිතන්න අරගෙන වැඩි වෙනවා. ඉතින් කවදා හරි දවසක හොඳට මේ රට ගෙනියන්න නැත්නම් මේ රට අර
මං කියන අර සිතුවිල්ලට එන්න පුළුවන් ක්‍රියාත්මක කරන්න පුර රටක් බවට පත් වෙයි. අපි හරි සංවේදී මාතෘකාවක් ගැන කතා කරේ. ඒ අපි කතා කරු ගොඩක් දේවල් සංයමයෙන් කතා කරන්න අමාරුයි. ඒක දෙපැත්තක් තියෙනවා අපි කතා කරු ගොඩක් දේවල් වල. ඒ මාතෘකාව පැත්තකට දාලායි අපි දැන් කතා කරමු සුනකයෝ ගැන. කතා කරමු. දැන් අපි කලින් කතා කරා මේ ෂෝ ඩොග්ස් නැත්නම් ලංකාවේ කම්පිටිෂන්ස් වලට රකින් ගෙන්නන ඩොග් බ්‍රීඩ්ස්. දැන් ගොඩාක් ඩොග් බ්‍රීඩ්ස් තියෙනවා. සාමාන්‍යයෙන් මේ ලංකාවට ගෙන්න ඩොග් බ්‍රීඩ්ස් මොනවද? හැම ජාතියම ගෙන්නන්න බැරුව ඇති. ඒක දැන් ලංකාවේ දේශගුණයත් එක්ක ගොඩක් බලපානවා ඇති. එක එක පැතිවල එක එක ජාතිය බල්ලොන්ට සුදුසු මේ දේශගුණයක් ඇති. කොහොමද මේ ඒවා බලපාන ලංකාවට පිටින් ගෙන්නන මේ සත්තුන්ට? මේ වෙද්දි ලංකාවේ මං හිතන්නේ ලෝකයේ ගත්තොතින් ඩොග් බ්‍රීඩ්ස් 350කට වැඩි ඩොග් බ්‍රීඩ් සංඛ්‍යාවක් ඉන්න. හැබැයි ලංකාවේ ඉන්නේ ඒ අතරින් බොහොම සුළු ප්‍රමාණයක් විතරයි. සමහරවිට මම මේ කතා කරන අවස්ථාවේ ඩොග් බ්‍රීඩ් එකක් වැඩි වෙන්න පුළුවන්. හැබැයි ලංකාවේ වෙදේකට නැත්නම් මේ කාලගුණයට මේ හැම බල්ලවම මැච් වෙනවද? හැම බල්ලවම මැච් වෙන්නේ නැහැ. සමහරලාට අපිව ගිහිල්ලා අපි නුවරඑළියට පුරුදු වෙලා එකපාරට අපිට ගිහලා හම්බන්තොටට ඉන්න අමාරුයි. ඒස් එකක් ඕනමයි. ඉතින් ඒ විදිහටම තමයි. ඉතින් මේගොල්ලෝ සමහරලාට ඉන්න පුළුවන් බල්ලෝ ගත්තාම ෂෝට් කෝට් කට්ටිය ඉන්න පුළුවන් ලෝන් කෝට් කට්ටිය ඉන්න පුළුවන්. ඉතින් කෝට් එක කියන්නේ ඒගොල්ලෝගේ තියෙන ෆර් එක නැත්නම් මේ ලෝම. ඉතින් ලෝම ගොඩක් සමහරලාට එන්නේ මේ සීතලත් එක්ක හැදෙන කට්ටියගේ. ඉතින් ලංකාවේ ජර්මන් ෂෙපර්ඩ් කියන බ්‍රීඩ් එක ලංකාවේ වැඩිම ජනප්‍රියත්වයක් තියෙන බ්‍රීඩ්ස් වලින් එකක්. රොට්වයිලර් කියන බ්‍රීඩ් එක ලංකාවේ වැඩිම ජනප්‍රිය. ඒකට මගේ ඉස්සරහා ඉන්න මේ ලැබ්‍රඩෝර් රිට්‍රීවර් ලංකාවේ ජනප්‍රියතම බ්‍රීඩ්ස් වලින් එකක්. ඉතින් ඒ විදිහට මේ බ්‍රීඩ්ස් මේ අපේ බ්‍රීඩර්ස්ලා ඇතුලේ මේ අපේ මිනිස්සු ඇතුලේ සමහරවිට ළමයි වෙන්න පුළුවන්. මොකද මේ ළමෙක් බල්ලෙක් කිල්ලුවම පස්සේනේ අම්මා තාත්තා කියලා අරන් දෙන්නේ. ඉතින් ඒගොල්ලෝ හැමතිස්සෙම දකින්නේ මොනවද? රොට්වයිලර් දකින්නේ, ජර්මන් ෂෙපර්ඩ් දකින්නේ. මට මෙයා ඕනේ. ඉතින් මම හිතන්නේ අපි පෙට්ටොක් එකෙන් පටන් ගත්ත දවසේ ඉඳලා අපි මේ කරපු ඒවත් එක්ක ලංකාවේ අමුතු ට්‍රෙන්ඩ්ස් නිර්මාණය වෙනවා. ඉතින් ජර්මන් ෂෙපර්ඩ් විතරක් දැන් යන්නේ නැහැ. රොට්වයිලර් විතරක් යන්නේ නැහැ. ලැබ්‍රඩෝර් විතරක් යන්නේ නැහැ. තව බ්‍රීඩ්ස් ගොඩාක් තියෙනවා ලංකාවේ මේ විදිහට. ඒ කියන්නේ අලුත් බ්‍රීඩ්ස් පිටරටත් එක්ක බලද්දි පොඩ්ඩයි. හැබැයි අර අපි ඒ කාලෙත් එක්ක බලද්දි ලංකාවේ දැන් පොඩ්ඩක් වෙනස් වෙගෙන යනවා. ඉතින් මම හිතන්නේ ඒක හොඳ දෙයක්. ඉතින් ඒ විදිහටම තමයි කුරුල්ලෝ සමහරකට හදන්න ගන්න. මාළු හදන්න ගන්න ගොඩක් දෙනෙක් මේ වෙද්දි. ඉතින් ওই විදිහට පොඩක් මොනවාද මේ වෙනස් වීගෙන යන සමාජයක් දැන් ඉතින්. ඔයා කතා කරපු එක මල්ලි මේ ෂෝ ක්වොලිටි එක. ඉතින් සමහර කට්ටිය පිටරටත් එක්ක මේ ෂෝ ක්වොලිටි කියන කට්ටිය මේ ෂෝ ක්වොලිටි බල්ලෝ අරගත්තට පස්සේ මේ ෂෝ කොලිටි ඩෝග් ෂෝ කොලිටි ගෙදර හදන කොලිටි එහෙම එකක් නෑ මගේ පෞද්ගලික දැනීම ඇතුළේ. හැබැයි දැන් මේ සොසයිටි එක අපි කතා කරන සමාජයේ බ්‍රීඩර්ස්ලා වෙන්න පුළුවන්, රටින් ගෙන්නන කට්ටිය වෙන්න පුළුවන්, පිටරට වෙන්න පුළුවන්. මේ පොඩක් හදාගෙන තියෙන පොඩි මේන්ටේන් කරන මේ වෙනම දෙයක්. ඉතින් ඒගොල්ලෝ පොඩි ඒගොල්ලෝගේ වටිනාකම වැඩි කරලා තියෙනවා. ඉතින් ඕනම දෙයක එහෙමනේ ලංකාවේ BMW වෙන්න පුළුවන්. ලංකාවේ සුපිරි පන්තිය වුණාට අපි කතා කරන ටොයටා හොන්ඩා ජපාන් වාහන කියන්නේ ඒවට මාකට් එක වැඩි ලංකාවේ ඕනක මට ජපාන් වාහනයක් තමයි ඕනේ. ඉතින් ඒකට යන්න මානසිකත්වය වැඩි. ඉතින් ඒ වගේ තමයි ඉතින් අර ඩොග් ෂෝ ක්වොලිටි කියන සමහරවිට මූණේ ෆීචර්ස් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේ ශරීරයේ එක මේ එක දේවල් වෙනස් ශරීරයේ ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. නමුත් මේ හැම එකෙම මෙයාට උනත් ලැබ්‍රඩෝර් රිට්‍රීවර්ට උනත් ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා. ඒ ස්ටෑන්ඩඩ් එකට එළියෙන් ගියොතින් එයාට ඒක ඩිස්කොලිෆයි කියලා තමයි අපි කියන්නේ. ඒක ඩොග් ෂෝ එක රින් එකට ඇතුළට සමහරලාට එන්න සුදුසුකමක් නෙමෙයි. ඉතින් සමහරලාට මෙයා මහත් වෙන්න පුළුවන්, කෙට් වෙන්න පුළුවන්. අපේ BMI එකදී හරිද BMI එක වගේ තමයි. ඉතින් සමහරලාට අපි ඒකේ මහත් වෙන්න පුළුවන්, කෙට් වෙන්න පුළුවන්. එතකොට ඒ මිනිස්සුන්ගේ පොඩක් වෙනස් වෙනවා. ඉතින් මේගොල්ලොත් එහෙම තමයි. ඉතින් ස්ටෑන්ඩඩ්ස් එක තියෙනවා නම් ඒ බල්ලා මං හිතන්නේ ඒක තමයි බ්‍රීඩ් එක. එතකොට ක්ලබ්ස් වලින් බ්‍රීඩ් වෙරිෆිකේෂන් එකක් ලබා දෙනවා. මගේ බල්ලා ලැබ්‍රඩෝර් රිට්‍රීවර් කියලා බ්‍රීඩ් වෙරිෆිකේෂන් සර්ටිෆිකේට් එකක් වෙනම ලබා දෙනවා. ඉතින් ඒව ලැබුණාම මං හිතන්නේ මේගොල්ලෝගේ තියෙන වටිනාකම වැඩි වෙනවා. ඒක ගන්න චුට්ටක් විතර අමාරුයි. හැබැයි බැරි කමක් නැහැ. ඉතින් පිටරට බල්ලෝ මෙහෙ ගෙනාවට පස්සේ දැන් ලංකාවේ ඉන්නවා රුසියාවෙන් ගේන කට්ටිය ඉන්නවා, ඇමරිකාවෙන් ගේන කට්ටිය ඉන්නවා, සර්බියාවෙන් ගේන කට්ටිය ඉන්නවා, චීනෙන් ගේන කට්ටිය ඉන්නවා. මෙහෙම ගොඩාක් ඉන්නවා. ඒ එනාට පස්සේ මේ වෙදේකට මේ අපි ඉන්න වෙදේකට මේගොල්ලෝ හුරු කරන්න හරි අමාරුයි. ඒතර අමාරු වුණාම මෙයා පුළුවන් හුරු කරන්න. ඊට පස්සේ මේක අපි කියන්නේ අනුවර්ධනය වෙනවා කියලා. අනුවර්ධනයෙන් ඔක හුරු කරගන්න පුළුවන් ජෙනරේෂන් 3ක් 4ක් ගියද්දී. හැබැයි ගේන සතා හුරු කරගන්න කොහොමද?
ගෙන සතාව ගොඩක් කුරු කරන අමාරුයි. එතකොට ඒ හින්දා තමයි ගොඩක් කට්ටිය මේ වෙද්දි වායු සමීකරණ යටතේ ලොකු ස්පේස් එකක් දීලා මේගොල්ලෝම හදනවා. ඉතින් AC එකක් කියන එක ගොඩක් වෙලාවට අපිට සැපක්නේ. ඉතින් ඇයි අපි මේගොල්ලන්ට සැප දෙන්නේ නැත්තේ? මේ කෙනෙක් ගන්නව නම් අනිවාර්යයෙන්ම සැප දීලා හදන්නම තමයි ගන්න ඕනේ. මොකද අපේ ගෙදර සමාජිකෙක් වගේනේ අපේ ගෙදර සුනකෙක් ඉන්නේ. සමහර කට්ටිය එහෙමත් කට්ටියක් ඉන්නවා ගෙදර කූඩුවකටම දාලා කවුරු හරි ආවතින් අපිට මෙයාගෙන් ප්‍රයෝජනෙ තියෙන කවුරු හරි හොරෙක් ආවතින් හරි කවුරු හරි ආවතින් හරි බුරණ එකකින්. හරිද? ඉතින් ඒකට විතරක් හදන කට්ටියක් ඉන්නවා. ඉතින් මං කියන්නේ එහෙම හදන්න එපා. සුනකෙක් ගන්න නම් තමන්ගේ පවුලේ සමාජිකෙක් විදියට ගන්න. මේ අපිත් එක්ක මේ ඉන්න විදියට ගන්න. ඉතින් එහෙම හිටි ගත්තොත් හරි හොරෙක් ආවතින් බුරනවා. ඒත් බුරනවා ඒක කරනවා. ඉතින් ඒ විදිහට හැදුවොත් හරි මේගොල්ලන් අපිට ලැබෙන ආදරය කියන්නේ හරි අමුතු දෙයක්. මම කලින් කිව්වා වගේ අපේ මේගොල්ලන් ලැබෙන ආදරයට ඒකත් හරි අමුතු දෙයක්. මම මේ පහුගිය දවසක ප්‍රෝග්‍රෑම් එකක් කරාම තිසර පෙරලත් එක්ක එයා කියපු කතාවක් මට තිබ්බා. මේ බිස්කට් එකක් හොට් ඩොග් එකක් අරගෙන එයා ට්‍රේනින් ඉවර කරලා එද්දි හොට් ඩොග් එකක් අරගෙන එයා කකා එද්දි අපි කියන ශ්‍රී ලංකන් හවුන්ඩ් කෙනෙක් කෑල්ලද නෙස්සෙල් හවුන්ඩ්. ඉතින් එයාට ඒ කෑල්ල දීලා තියෙනවා. ඒ කෑල්ල දීලා ඒ දුන්නු එකයි ඒගොල්ලෝ තිසර පෙරලක් ගෙදර අතර මම හිතන්නේ කිලෝමීටර් 2ක වගේ ආසන්න දුරක් තියෙනවා. ඉතින් කිලෝමීටර් 2ක. ඉතින් පහුවදා ඒ බල්ලා එයාගේ ගෙදර ඉස්සරහින් ඉඳලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඉඳන් එයා ගෙදර හොඳ බීඩ් එකකුත් ඉන්නවා. ශ්‍රී ලංකා හවුන්ඩ් කෙනෙකුත් ඉන්නවා. අපි කියනම ස්ට්‍රේට් ඩොග් කෙනෙකුත් ඉන්නවා. ඉතින් මම හිතන්නේ අර අපි සලකන විදියට ඒගොල්ලොන්ගෙන් ලැබෙන ආදරය හරි වෙනස්. ඉතින් වායු සමීකරණ ඇතුලේ අර කන්ඩිෂන්ස් හොඳටත් එක්කම පිටරටින් කියන බල්ලෝ හදන්න පුළුවන්. බැරි කමක් නැහැ. හැබැයි අපි ඒගොල්ලෝ අවශ්‍ය කරන දේවල් දෙන්න ඕනේ. ඒගොල්ලෝ සීතලට ඉඳලා එකපාරට රස්න දැනකට ගෙනාවන් පස්සේ ඒ ස්ට්‍රෙස් එක මානසික මේකත් එක්ක ඒගොල්ලෝ මැරෙන්න පුළුවන්. ඒකට හොඳ උදාහරණයක් තමයි පහුගිය දවසක ලංකාවේ හම්බෙච්ච කළු කොටියා. ඔව්. කළු කොටියා මියගිය කළු කොටියා. එයා හම්බුනේ නල්ලතනිය කියන්නේ සීතල පැත්තක්. ඉතින් සීතල පැත්තක හම්බුනට පස්සේ එයා උගුලකට අහුවෙලා තියෙන ඒ උගුලට නමක් කියනවා මම මතක නෑ. ඒ උගුලට අහුනට පස්සේ ඒකෙන් බේරගෙන තමයි එයා ගෙනාවේ උඩවලවට. උඩවලවට ගෙනාවට පස්සේ උඩවල කියන්නේ රස්නේ පැත්තක්. ඉතින් උඩවලට ගෙනාවට පස්සේ නල්ලතන්නේ ඉන්න කළු කොටිය උඩවලට ගෙනල්ලා එයා AC රූම් එකකට දාලා හිටියත් පොඩි කූඩුවක AC රූම් එකක දාලා හිටියත් එයාගේ වටේ ඉන්නේ මිනිස්සු. කළු කොටිය කියන්නේ ලංකාවේ අපිට සම්පතක්. රයායක් කෙනෙක් අතිශය දුර්ලභ කෙනෙක්. ජාන විකෘතියකින් හැදුනත් අතිශය දුර්ලභ කෙනෙක්. ඒ ලස්සන මං හිතන්නේ අනික් කොටින්ගේ නෑ. ඉතින් එහෙම කොටියෙක් ආරක්ෂා කරගන්න එක මම හිතන්නේ අපේ වගකීම. හැබැයි අපේ කට්ටිය මොකද කරේ? වටේට මිනිස්සු ෆොටෝ ගහනවා, වීඩියෝ කරනවා. එතන මේ මිනිස්සු කවදාවත් මේ මිනිස්සු කියන જાතිය දැකලා නැහැ. මේගොල්ලෝ දැකලා තියෙනවා. ඒ දැකලා තියෙන හින්දා තමයි මේගොල්ලෝ සෝෂලයිස් වෙන්නේ. අරගොල්ලෝ දැකලා නැති හින්දා තමයි මේගොල්ලෝ අපේ අංගට කඩාපනින්නේ. ඉතින් ඒ හින්දා ඕනම කෙනෙක් මිනිහෙක් වෙන්න පුළුවන්, සතෙක් වෙන්න පුළුවන්. තප්පර ගානක් ඇති ඒගොල්ලන්ගේ මේ මානසික ආතතිය වැඩි වෙලා ඒගොල්ලොන්ට මොන ජීවිතේ නැති වෙන්න තප්පර ගානක් ඇති. ඉතින් ඒ කලකොටිය අපිට අහිමි වුණා. මං කියන්නේ ඒක ඝාතනයක් කියලා. හැබැයි අපිට කොහොම හරි අහිමි වෙලා දෙන්න දැන්. තා කලකොටි ඉන්නවද නැද්ද කියලා මම දන්නේ නැහැ. යම් විදිහක සත්ත්ව හිංසනයක් ඇත්තටම. යම් ආකාරයක සත්ත්ව හිංසනයක්. මොකද එයාට හොඳ කරන්න කියලා තමයි ගේන්නේ. හැබැයි හොඳ කරන්න කියලා ගෙනාවට තව සතෙක්ට ඒව හොඳ කරන්න බෑනේ. මිනිස්සු ඉන්නම ඕනේ. හැබැයි මිනිහෙක් අදාළ කරන පුද්ගලයන් හැරෙන්න තවත් කට්ටිය වටේ ඉඳන් ෆොටෝ ගහනවා කියන්නේ ඒක මානසික පීඩාවක්. ඕනම කෙනෙක්ට. ඉතින් එවැනි දේවල් නොකරන නම් අර මං කිය මානසික ඔතෙන්ට මං ආවේ අර මේගොල්ලන්ගේ තියෙන වටපිටාව නිර්මාණය කරන හින්දා. ඒ නිර්මාණය කරෝතින් මං හිතන්නේ ඕන බ්‍රීඩ් එකකට ගෙනල්ලා ඉන්න පුළුවන්. මොකද ලංකාවේ ඉන්න බෑ සීතල පැති වලින් ගෙන ආපු බ්‍රීඩ්ස් හරි ලස්සනට ඉන්න. සමහරවිට නෝරෙලි ගිහිල්ලා ඉන්න පුළුවන්. හස්කි කියලා බ්‍රීඩ් එකක් ඉන්න වුර්කේක් වගේ. ඉතින් ඒගොල්ලන් කෝට් එක හොඳට තියෙන කට්ටිය. ඇමරිකන් නටීට කියන්නේ සීතලට හැදිච්ච එක්කෙනෙක් මේ විදිහ ලංකාවේ ඉන්න. ඊට පස්සේ අබලවලේ ෂිට්සු කියන කෙනා වෙන්න පුළුවන්. ඊට පස්සේ ජර්මන් ෂෙපර්ඩ් සමහරවිට සීතල පැති වලින් ගෙන කට්ටියක් ඉන්නවා. ඉතින් ඔහොම හොඳද ඊට පස්සේ චව් චව් කියන කට්ටිය ඉන්නවා. ඔතනින් ගියාම මේ බ්‍රීඩ්ස් ගණනාවක් ඉන්නවා ලංකාවේ අර කලින් ඉස්සරට වඩා. ඉතින් මම හිතන්නේ ඒගොල්ලන්ට අදාළ කරන වටපිටාව නිර්මාණය කරොත් මම හිතන්නේ ලස්සනට මේක ගෙනියන්න පුළුවන්. ඒගොල්ලන්ට අදාළ මේ නිදහස ලබා දෙන්න පුළුවන්. දැන් අයියේ අපි කතා කරා මේ ලංකාවේ ඉන්න බ්‍රීඩ්ස් ගැන කතා කරාම දැන් එක බ්‍රීඩ්ස් වල මේ දැන් මිලදී ගද්දි ගාන වෙනස් වෙනවා. දැන් කොහොමද ඒක බලපාන්නේ? ඒක එයාගේ සයිස් එකෙන්ද බලපාන්නේ? නැත්නම් ඒගොල්ලන්ගේ ලොම් වර්ගද? කොහොමද මොනවද ඒක මේ ඩිසයිඩ් වෙන්නේ කොහොමද ඒක?
ඒගොල්ලෝගේ ගාන බලපාන කියන සාමාන්‍ය දෙන අමුතුම අත්දැකීමක් මගේ දෙනවාගේ ඕ අමුතුම අත්දැකීමක් සහ ඒක එහෙම දුන්නම ජීවත් වෙන කියන එක අර
අපිට ආදරයත් එක්ක අමුතුම වෙනස් මාදරයක් ජීවත් වෙනවා කියන එක අපිට ඒක පොඩි කාලේ ඉඳලම තිබ්බට පස්සේ අපි ලොකු වුණාට පස්සේ ඒක අපිට බලපානවා ඇත්තටම අපි හරි විදියට සමහරවිට ජීවත් වෙන්න බලපානවා සමහරවිට අපිට මේගොල්ලෝගේ ඉගෙන ගන්න දේවලුත් තියෙනවා ඉතින් එතකොට අපි මේගොල්ලන් ට්‍රේන් කරන වෙන්න පුළුවන් හැබැයි අපි මේගොල්ලන්ගේ ඉගෙන ගන්න දේවලුත් තියෙනවා මම අර කලින් කිව්වා මේක කවදාවත් තරහ වෙලා ඉන්නේ නැති කට්ටියක් ඉතින් ඒ වගේ දේවලුත් තියෙනවා ඉතින් අර ක්ලබ්ස් ගැන කතා කරා තින් අර ක්ලබ්ස් දෙක තමයි ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ දැන් ගොඩක් කට්ටිය කතා වෙනවා මොකද දැන් ටීවී එකට රැඳිලා ඉන්න පිරිස අඩු වෙගෙන යනවා පත්තර වලට පිරිස දැන් නැති වෙගෙන යනවා ඉතින් එතකොට සමාජ මාධ්‍ය YouTube වෙන්න පුළුවන් වෙන ඕන සමාජ මාධ්‍යයක් වෙන්න පුළුවන් මේ දැන් මේ අලුත් ළමයින් මේත් එක්කම තමයි ගොඩ නැගෙන්නේ ඉතින් අපි කොච්චර ගෙවත් ඉස්කෝලේ ෆෝන් එකක් ගේන එපා ගෙවට ළමයි ෆෝන් එක ගේනවා ඒක නවත්තන්න බෑ මං හිතන්නේ හෙඩ් ප්‍රිෆෙක්ට් ආවත් නවත්තන්න හරි අමාරු දෙයක් මේ වෙද්දි ඉතින් එතකොට ඒ ගෙනල්ලා සමහර කට්ටිය ඉන්නවා මේක වැරදි විදිහට භාවිත කරන කට්ටිය සමහර කට්ටිය ඉන්න නරක මේක හොඳ විදිහට භාවිත කරන කට්ටිය සමහර කට්ටිය ඉන්නවා මේක දෙපැත්තටම භාවිත කරන කට්ටිය ඉතින් හැබැයි මේ අපි හරි විදිහට දෙයක් කරොත් අපිට මං හිතන්නේ මේ වරදින්නේ නෑ මොකද ලංකාවේ YouTube සංස්කෘතිය ගැන කතා කරොත් ලංකාවේ ඕන තරම් YouTube channels තියෙනවානේ මේ විදිහට ගොඩාක් බිහි වෙන යනවා මම මේ කතා කරන ලාවේ ගොඩාක් බිහි වෙනවා ඇති ඉතින් එතකොට බිහි වෙන එක හොඳයි මොකද නිර්මාණශීලී හැකියාවක් තියෙන කට්ටියට බිහි වෙන දේ හොඳයි හැබැයි මේක මේ අර සමහර කට්ටිය ඉන්න මේ YouTube වල නෑ මම කරන්නේ මේක YouTube එකට විතරයි TV එකේ මගේම පෙන්වන්න බෑ මොකද TV එකේ මට පෙන්වන්න බෑ වෙන්නේ නැති බෑ තමයි මොකද TV එකේ මේක අර මේක ethics එක්ක යන හින්දා සමහරවිට පෙන්වන්න බැරි දේවල් තියෙන ඉතින් ඒක YouTube එකෙන් බලනවා ඉතින් එතකොට අපි අම්බලදාස දැනගන්න ඕනේ ළමයා මොනවද බලන්නේ කියන එක සම්බන්ධයෙන් දැනුමක් තියෙන්න ඕන සහ මේකක් තියෙන්න ඕනේ ඉතින් මම හිතන්නේ හරි දෙයක් දිනුනොත් ලංකාවේ අර හරි ට්‍රෙන්ඩ් එකක් ක්‍රියේට් කරන්න ඒ කියන්නේ අර හොඳ දෙයක් කළා දෙයක් කරන්න හරි අමාරුනේ ලංකාවේ මම මේක දැන් මේක රොයල් ටීවී එකට කියන්න ඕන හින්දා කියනවා සමහරවිට ළමයි තරුණ ළමයි ඉස්කෝලේ යන වෙන්න පුළුවන් මේ යෝන් වයසේ ඉන්න කට්ටිය හරියට හැදුවේ නැත්තම් ඒගොල්ලෝ ලොකු වුණාන් පස්සේ ඒගොල්ලන්ගේ මනස විකෘති වෙනවා. ඉතින් එතකොට හරි විදිහට හදන්න නම් ඒගොල්ලෝ දැන් දකින්නේ YouTube එක. දැන් දකින්නේ Facebook එක. දැන් දකින්නේ සමහරවිට Twitter එක. Instagram එක වෙන්න පුළුවන්. ඉතින් මේකේ හරි විදිහට දේවල් කරන කට්ටිය follow කරේ නැත්තම් හරි විදිහට කරන කට්ටිය දැක්කේ නැත්තම් හරි මම හිතන්නේ අනාගත ළමයි එන්නේ අර දෙයටම තමයි. ඉතින් වැරදි දෙයටම තමයි යොමු වෙන්නේ. ඉතින් මම හිතන්නේ හරි දෙයක් කරවද මම හිතන්නේ කවදාවත් හරි වැර මේ වෙන්නේ නැහැ. හරි විදිහට ගියොත් හරි විදිහටම යන්න පුළුවන්. ඉතින් මම මේ බයිනව නෙමෙයි වැරදි කරන කට්ටිය එහෙම කරනවා කියලා views ගන්න ඕන තරම් කට්ටිය එක දේවල් කරනවා. ඉතින් ඒක ඒගොල්ලොන්ට බාරයි. අපි බ්‍රෑන්ඩ් එකක් නිර්මාණය කරා ඒ දවස්වල ඉඳලා හොඳ දේ කරලා අපි විතරක් නෙමෙයි හොඳ දේ කරන තා කට්ටිය ඉන්නවා. ඉතින් ඒත් මිනිස්සු බාර ගන්නවා. මිනිස්සු බාර ගන්න විවිධ පැති තියෙන්න පුළුවන්. හැබැයි කවදා හරි දවසක ඒක බාර ගන්නවා මිනිස්සුන්ට. මේක තමයි මේ හොඳ දේ කියලා. ඉතින් ඒක මිනිස්සුන්ට බාරයි. ඉතින් අපිට කියන්න බෑ ඒක තම තමන්ගේ කැමැත්ත අනුව වෙන දෙයක්. කලින් අපි කතා කරගෙන හිටියා විශේෂ සුනකවර ගැන ලංකාවේ ඉන්න තව ක්ලබ්ස් ගැන කතා කරා අපි. දැන් මට අයියාගේ අත්දැකීමෙන් කියන්න අයියා කොහොමද බල්ලෙක් තෝරන්නේ? අයියා කොහොමද අලුතෙන් බල්ලෙක් මිලදී ගන්නවා නම් ගන්නේ? රටින් ගන්නවද මෙහි බ්‍රීඩ් එකක් ගන්නවද? කොහොමද ඒක වෙන්නේ? ඒ මොකක්ද මේ ප්‍රොසෙස් එක? මාර ප්‍රශ්නයක් ඒක. රයිට් මෙහෙම මම උත්තර දෙන්නම් ඒකට මෙහෙම බල්ලෙක් මිලදී ගන්නව නම් ඉතින් ගොඩක් වෙලාවට බලන්න ඕනේ දැන් අපේ කට්ටිය බලන දෙයක් තමයි මේ සර්ටිෆිකේට්ස් තියෙනද කියන කතන්දරේ. හැබැයි මේ සර්ටිෆිකේට්ස් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා ගෙදර හදන්න නම් බල්ලව ගන්න. හැබැයි ඩොග් ෂෝස් වලට දානවා නම් සර්ටිෆිකේට්ස් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. සමහර කට්ටිය බ්‍රීඩින්ග්ස් වලට හදනවා. ඉතින් එතකොට ඒගොල්ලන්ට සර්ටිෆිකේට්ස් අවශ්‍යයි. ඉතින් එතකොට බ්‍රීඩින්ග්ස් වලට හදන කට්ටිය ඒගොල්ලන්ට පිට රටින් සමහරකට බල්ල ගන්න. ඒගොල්ලන්ගේ ඉම්පෝර්ට් ලීටර්ස් වලින් බල්ල ගන්න. සමහරකට ගෙදර කට්ටියත් මේ විදියට ගන්න කරගෙන හදන්න කැමති. නැතුව නෙමෙයි. ඉතින් ඒක එක්කෙනාගේ choice එක මත සමහරලාට වෙනස් වෙනවා. ඉතින් දැන් මම ගොඩක් වෙලාට මගේ හොබි එක තියෙන්නේ මම බල්ල හදනවා. ඉතින් එහාට ගිහිල්ලා මම මාළුන්ට ගොඩාක් ආසයි. ඉතින් මම මාළු හදනවා. ඒගොල්ලන්ට මට දෙන්න පුළුවන් හැමදේම දීලා මම මාළු හදනවා. ඉතින් ඒ විදිහට තමයි. හැබැයි එක විදිහට දැන් මාළුන්ගේ හැම වුණා කියලා මාළුන්ගේ තියෙනවා අර ස්ටෑන්ඩඩ්ස් බිල් ස්ටෑන්ඩඩ්ස් ඉන්න ජපනීස් කොයි කියන මාළුව ගත්තට පස්සේ ජපානෙන් මෙහෙට ආනයනය කරන කට්ටිය ගත්තන් පස්සේ ඒගොල්ලන්ගේ බොඩි ෂේප් එකේ ඉඳලා ඒගොල්ලන්ගේ ඉන්න විදියේ ඉඳලා වෙනස්කම් තියෙනවා. ඉතින් එකින් එකට වෙනස්යි. සමහරලාට ඉතින් ඕක අපේ ලෝකල් කාෆ් එක ගත්තාම ඒක නෑ. ඉතින් අපේ කාෆ් හදන්න බැරි කමක් නෑනේ. හදන්න පුළුවන්. ඉතින් එහෙම අපිට අවශ්‍ය අපේ මානසික සුවය අපිට අවශ්‍ය මේ මානසික සැනසීම ඕනම සතෙක්ගෙන් ලබා ගන්න පුළුවන්. ඒක ශ්‍රී ලංකන් හවුන්ඩ් නැත්තම් ලැබ්‍රඩෝර් රිට්‍රීවර්ද කියලා වෙනසක් නෑ. මම හිතන්නේ ඉතින් ඒක තමන්ගේ කැමැත්ත මත ඒක වෙන්නේ. දැන් අයියේ අපි කලින් කතා කරා පිට රටින් ගෙන බල්ලෝ ගැන.
ඒකම අපිට දැන් මේ දැනුත් මේ යන කොවිඩ් තත්ත්වෙත් එක්ක බැලුවම පිටරටින් එන බල්ලොන්ගෙන් ලෙඩ එන්නේ නැද්ද ලංකාවට? එතකොට තව දෙයක් තමයි ලංකාවේ ඔය මේ සුනකෙන් විතරක් නෙමෙයි අනිත් සතුන්ට උනත් කොහොමද පහසුකම් මේ ප්‍රතිකාර කරන්නේ? සුරතලුන්ගෙන් පිටරටින් එන කට්ටියගෙන් ලංකාවට ලෙඩ එනවා නැත්තේ නෑ. සමහරලාට අපි හරි දෙයක් ගෙනාව නැතොතින් එහෙම සමහරලාට පිටරටින් ගේන්න පුළුවන් අපේ එක්ස්පයර් වෙච්ච එකක්. මෙහෙට එනවාතින් ඒක එක්ස්පයර්. ඉතින් එතකොට ඒ වගේ ලෙඩ එනවා. ලෙඩ එන්නේ නැතුව නෙමෙයි. එහෙම අවස්ථාවක් තියෙනවා ලංකාව ඇතුළේ වෙච්ච. ඉතින් ඒ ලෙඩ ආවට පස්සේ හොද කරගන්න හරි අමාරුයි. ඉතින් ඒ වගේ තත්ත්වයක් ඇති වෙලා තියෙනවා මම හිතන්නේ මේ ලංකාවේ තුලත්. ඉතින් එහෙම එනවා. හැබැයි ඒක දැන් ඔය පහුගිය කාලේ කිව්වනේ කොරෝනා එනවා කියලා කතන්දරයක්. ඒක නම් මං හිතන්නේ මේ හරි කතන්දරයක් කියලා මම හිතන්නේ. ඔව් මම හිතන්නේ ඒක බොරු කතන්දරයක්. හැබැයි කොරෝනා කියලා වෙනම වෛරස් එකක් මේගොල්ලෝගේ තියෙනවා. හැබැයි මං හිතන්නේ ලංකාවේ ඒක නෑ. මේ වෙනම එකක් තියෙනවා. හැබැයි මේ මිනිස්සුන්ට හැදෙන කොරෝනා එක නෙමෙයි ඒ. මම දැනුවත්. ඉතින් ලෙඩ රෝග එනවා. ඉතින් එහෙම එන්නේ නැතුව ඒගොල්ලොම තෝරගෙන හරි විදියකට ගන්න ඕනේ ගැනුම් කරුවා. ඉතින් එහෙම වුණොත් හරි බ්‍රීඩ් කෙනෙක් වෙන්න ඕනේ. ඒ පිටරට රෙකග්නයිස් බ්‍රීඩ් කෙනෙක් වෙන්න ඕනේ. ඊට පස්සේ ගේන විදිය ට්‍රාන්ස්පෝර්ටේෂන් සම්බන්ධයෙන් අපි දැනුවත් වෙන්න ඕනේ. මොන වගේ ට්‍රාන්ස්පෝර්ටේෂන් එක අපිට ලැබෙන්නේ. ඒක ආරක්ෂිතයිද කියන සැලකුමක් වෙන්න ඕනේ. ඉතින් ඒ ඔක්කොමත් එක්ක ගත්තන් පස්සේ අපේ රටට එන්නේ මං හිතන්නේ හොඳ සතෙක්. ඉතින් නිරෝගීමත් හොඳ සතෙක්. ඉතින් එහෙම වුණාට පස්සේ අපිට එන මේ රිස්ක් එක නැත්තම් මේ බලපෑම හරි අඩුයි. ඉතින් එහෙම වුණාම හොඳ විදිහට මේක පවත්වාගෙන යන්න පුළුවන්. නැත්තම් ලෙඩ එන්නේ නැතුවම නෙවෙයි. ලෙඩ එනවා. පහසුකම් සම්බන්ධයක් ගැහුවා. ඊට පස්සේ මේ ලංකාවේ ඉස්සර වගේ නෙමෙයි. දැන් සුනකීන්ට ඊට පස්සේ බල්ලොන්ට වෙන්න පුළුවන්. පහසුකම් මම හිතන හොඳ පහසුකම් තියෙන මේ හොස්පිටල්ස් කීපයක් තියෙනවා ලංකාවේ. ඉතින් අපිට අපිට ලෙඩක් වුණාට පස්සේ අපිට තියෙන හොස්පිටල්ස් වගේ මේගොල්ලන්ටත් හොස්පිටල්ස් තියෙනවා. කොළඹවට තියෙන්න පුළුවන්. මේ මීගමවට තියෙන ඒ වගේ තියෙනවා ඉතින් හොස්පිටල්ස් කීපයක්. ඉතින් මට එකක් කියලා කියන්න අමාරුයි. මොකද ඒක බ්‍රෑන්ඩ් එකක් ප්‍රොමෝට් කරලා වෙන්න පුළුවන් හින්දා. ඉතින් හැබැයි හින්දා මම හිතන්නේ මම දැනුවත් තියෙන හොඳ හොස්පිටල්ස් ඉතින් ඒගොල්ලොත් එක්ක එකතු වෙන්න පුළුවන්. එහෙම එකතු වුණොත් මම හිතන්නේ අර මේගොල්ලොන්ට සෞඛ්‍ය සම්පන්න විදියට ඉන්න පුළුවන්. ඒ වගේම තව එකක් කියන්න ඕනේ. දැන් ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි මේගොල්ලෝ ගත්තාන් පස්සේ අපිට මේ ගෙදරම තමයි ඉන්න වෙන්නේ. අපිට ට්‍රිප් එකක් යන්න බෑ, එළියට යන්න බෑ කියලා. සමහරවිට ට්‍රිප් එකක් යද්දි මේගොල්ලෝම දායන කට්ටියක් තියෙනවා. සමහරවිට ට්‍රිප් එකක් යද්දි ගොඩක් දුර හදිසියවත් ගහලා වෙලා කියලා ගිහිල්ලා ඉන්න හිටියොතින් පිටරටක ගියොතින් වගේ මේගොල්ලෝ ගෙනියන්න බැරි වෙන අවස්ථාවක් තියෙනවා. ඉතින් එතකොට හැමුණාම බෝඩින් ප්ලේසස් තියෙන්නේ. අපිට නැවතිලා ඉන්න වගේ මේගොල්ලන්ට බෝඩ් කරන්න ස්ථානක් තියෙනවා දැන්. ඩේ කෙයා වගේ. ඩේ කෙයා වගේ. ඉතින් ඒ වගේ ස්ථානක් තියෙන ලංකාව ඇතුලේ. ඉතින් ලංකාව එකයි මම කියන්නේ අර ඉස්සර තිබ්බ ලංකාවනේ මේ සොරතුලුන්ට තියෙන ස්ථානේ එන්න ටිකක් වැඩි වෙගෙන යන රටක් දැන්. ඉතින් ඒක ඉස්සරහට තවදුරටත් දියුණු කරන්න මේ රටේ පෙට්ස්ලට හොටෙල්ස් වලට යන්න පුළුවන්. ඒකට අපි කියන්නේ ඒගොල්ලන්ට අලව් කරන්න පුළුවන් තත්ත්වයකට පත් කරන්න. ඊට පස්සේ වෝකින් පාත් එක්ක යනකොට මෙයත් එක්ක යන්න පුළුවන් තත්ත්වයකට පත් කරන්න. මොකද වෝකින් පාත් හදන්නේ මේගොල්ලන්ට නෙමෙයිනේ අපේ රටේ. ඉතින් මිනිසුන් විතර සමහරට යන්න පුළුවන්. ඉතින් මේගොල්ලන්ට අයින තත්ත්වයට පත් කරන්න අපිට පුළුවන්. විශේෂයෙන්ම පෙට්ටොක් අපි මේ ගැන කතා කරන හින්දා අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒ ඉතින් මම හිතනවා අනික් කට්ටියත් එකතු වෙයි කියලා. මම හිතන්නේ මේක බලන් ඉන්න කට්ටිය වෙන්න පුළුවන්. ඊට පස්සේ මේක සම්බන්ධයෙන් ක්‍රියා කරන කට්ටිය වෙන්න පුළුවන්. මේක හදන්න එකතු වෙන්න ඕනේ. මොකද මේ අපේ පවුලේ සමාජිකයෙක් ඉන්න කෙනා මේ අපේ ඉස්සරින්ම කියන අර මිනිහගේ ළඟම ඉන්න සමාජික බල්ලා කියලා. ඉතින් මිනිසාගේ හොඳ මෙයාළුවා. ඉතින් එතකොට ඒ වගේ දේවල් වලින් මේකට දෙන්න පුළුවන් ස්ථානය වැඩි ලංකාව ඇතුළේ. ඉතින් පහසුකම් තියෙනවා දැන් ලංකාවේ. ඊට පස්සේ බෝඩ් කරන ස්ථාන තියෙනවා. ඊට පස්සේ මේගොල්ලෝගේ සෞඛ්‍ය සම්පන්න ගැටලු වලට ප්‍රතිකාර කරන පිටරට තියෙන පහසුකම් පවා දැන් මේ වෙද්දී ලංකාවේ හොස්පිටල්ස් වල තියෙනවා. ඔව් අපි දැන් අයියා මට මේ කතා කරද්දි කිව්වා නිරන්තරයෙන්ම කියපු දෙයක් තමයි ලංකාවේ හොඳ මිනිස්සු ඉන්නවා නරක මිනිස්සු ඉන්නවා කියලා. දැන් අයියා ඔය මේ වෛද්‍ය පහසුකම් ගැන කියනවා. ඒ හොඳ පැත්ත අපි කලින් කතා කරා සත්ත්ව හිංසනය ගැන. ඒකෙන් අපිට තේරෙනවා හොඳට මේ දෙජාතියම ලංකාවේ ගානට යන. අනිවාර්යයෙන් තමයි අපි නිතරම කියන්නේ හොඳ මිනිස්සුත් ඉන්නවා නරක මිනිස්සුත් ඉන්නවා. තරාදිය බැලන්ස් වෙන්න හොඳ නෑ හැබැයි. මේකේ හොඳ මිනිස්සුන්ගේ පැත්ත වැඩි වෙලා අරක ඉස්සුනොත් තමයි ඕනම රටක් ලස්සනට කරගෙන යන්න පුළුවන්. මොකද පිටරටවල මේගොල්ලන්ට දීලා තියෙන ස්ථානය පිටරටවල ලොකු හොඳ ස්ථානයක් තියෙනවා. මම හිතන්නේ අපිට ගියාම සමහරලාට අපි පුදුම වෙන තරමේ ස්ථානයක් දීලා තියෙනවා. හැබැයි ලංකාවේ තත්ත්වයට තාම ඇවිල්ලා නැහැ. තුමන් ලෝකේ රටක් ඉඳ වෙන්න පුළුවන්. තාම සම්වර්ධන මේ පාත රටක් ඉඳ වෙන්න පුළුවන්. ඉතින් ඒක එන්න වැඩි වේවි. මතත් එකට යයි කියලා හිතන විශ්වාස කරනවා.
අයියාගේ අත්දැකීම් වලට අනුව මේ පෙට්ටොක් channel එකයි අයියා සුරතලුන් එක කියවපු කාලෙත් එක්ක අයියාට ඉතා විශේෂ ගණේ සතෙක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ බල්ලෙක් වේවා, පූසෙක් වේවා, මාළු වේවා. එහෙම විශේෂ ගණේ අත්දැකීම් තියෙනවද අයියාට සත්තු එක්ක? විශේෂ ගණේ කියන්නේ අනිත් කටියත් එක්ක බලද්දී සමහරලාට ලොකු වෙන්න පුළුවන් ඒකලන්ට වඩා. ඉතින් සත්තු හැමෝම විශේෂයි. හැබැයි අපිට එක ප්‍රෝග්‍රෑම් එකකදී මට හම්බුණා දැනට ලංකාවේ ලොකුම බල්ලා. හැබැයි මේ බ්‍රීඩ් එක ලොකුයි. ඉතින් ඒ හින්දා තමයි ලංකාවේ දැනට ලොකුම බල්ලයා කියන්නේ ඉංග්‍රීසි මැස්ටිෆ් කෙනෙක්. කොළඹින්. ඉතින් මම හිතන්නේ එයා තමයි මම හිතන්නේ දැන් හම්බෙච්ච ලොකුම එක්කෙනෙක්. ඊට පස්සේ ලක්ෂ 20ක පරිවියෙක් හම්බෙලා තියෙනවා. ඉතින් එයා ගානත් එක්ක එයාගේ විශේෂත්වයක් තියෙනවා. ඊට පස්සේ සමහරලාට අපි අලි ගැන ප්‍රෝග්‍රෑම් එකක් කරා. ඉතින් අලිය අපිට කොහොමද විශේෂයිනේ. ඊට පස්සේ කතා කරන කුරුල්ලෝ හම්බෙලා තියෙනවා. ඒ විදියට ඉතින් හරි මාර ලවින් මේ කැට්ස්ලා ඉන්න පුළුවන්. සමහරලාට අර පර්ෂියන් කැට් කෙනෙක් කෙනා සමහරලාට බුම් නිකන් හරි මාර ආඩම්බරකාර පූසෙක්. හැබැයි සමහරලාට ඒ පූසගේ හැටියේ ඉතින් ඒගොල්ලෝ ගොඩක් වෙලාට අර අපිත් එක්කම ඉන්න ගතිය අඩු. ඉතින් හැබැයි අපිත් එක්ක ඉන්න කට්ටියත් ඉන්නවා නැතුව නෙමෙයි. ඉතින් ඒ හින්දා ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් විශේෂ දේවල් ඉතින් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ මාළු පිටටින් ගෙනාපු මාළු වෙන්න පුළුවන්. ගණන් මාළු වෙන්න පුළුවන්. ඉතින් හරි ලස්සන සබ්ජෙක්ට් එකක් මේක. මොකද දේශපාලනය නෙමෙයි අපි කතා කරන්නේ. අපි ඊට පස්සේ තව එක්කෙනෙක්ගේ ගොසිප් එකක් හොයන එකක් නෙමෙයි කතා කරන්නේ. අපි මේගොල්ලෝ ගැන කතා කරන්නේ. මේගොල්ලෝ ගැන අපි කතා කරන හින්දාද දැන් අලුතෙන් ගන්න එක්කෙනෙක් ගියොතින් පෙට්ටොක් එක බලලා මොකක්ද මං ගන්න ඕනේ කියන බ්‍රීඩ් එක තෝරගන්න පුළුවන්. මං පළවෙනි සත්වයාට ගන්න ඕනේ බ්‍රීඩ් එක මොකක්ද කියලා තෝරගන්න පුළුවන්. මේගොල්ලෝගේ ස්ටෑන්ඩඩ්ස් මොනවද කියලා බලා ගන්න පුළුවන්. මේගොල්ලෝගේ මේ මං හරි හමන් කෙනෙක් ගන්න ඕනේ මොනවද කියලා බලා ගන්න පුළුවන්. හැම එකක්ම ඉතින් බලා ගන්න දැන් ඉඩ ලබා දීලා තියෙන ඉතින් මං හිතන්නේ ඉතින් ඒ හින්දාම තමයි අපිට ගොඩාක් මිනිස්සු ආදරේ ගොඩාක් කට්ටිය ආදරේ විශේෂයෙන්ම ළමයි හරිද මේ ඉස්කෝලේ ළමයි හරිම ආදරය කරන වැඩසටහනක් බවට පත් වෙලා තියෙනවා පෙට්ටොක් ඒ හින්දාම. අවසාන වශයෙන් අයියට මොනවද ඔය ප්‍රේක්ෂකයන්ට කියන්න තියෙන්නේ? අවසාන වශයෙන් මට ස්තුති කරන්න ඕනේ විශේෂයෙන්ම රොයල් ටීවී එකට ඔයගොල්ලෝ කරගෙන යන වැඩේට සුබ පාත්වනවා මම. ඒ වගේම මම නිතරම කියන්නේ මම කලින් කිව්වා වගේ ශ්‍රී ලංකන් හවුන්ඩ් කියන අපි ඉන්න ස්ට්‍රේ ඩොග්ට අපි දැන් ඉඳන්ම SL හවුන්ඩ් ශ්‍රී ලංකන් හවුන්ඩ් කියලා කතා කරමු. එහෙම නැත්නම් තා ජෙනරේෂන් දෙක තුනකින් එයාට ඒ නමට රෙජිස්ටර් වෙනවා. ජාත්‍යන්තර පිළිගැනීමක් විදිහට රෙජිස්ටර් කරගන්න බැරි වුණොත් අපේ හිත ඇතුළේ රෙජිස්ටර් වෙනවා. ඉතින් ඒ අදහස ඒක ඔළුවේ තියාගෙන සතුන්ට ආදරය කරන්න සතෙක් අරගෙන හදන්න සමහරවිට ගෙදර ඉඳ නැති වෙන්න පුළුවන් බල්ලෙක් හදන්න මාල්ටන්ගයක් තියාගෙන ඉඳ පුළුවන් නේ හදන්න මම හිතන්නේ ඒ ආදරය ගොඩක් වටිනවා අපිට ඉදිරියේදී ජීවත් වෙන්න අපි මම මේ අද දවසේදී ගොඩක් වෙලාවට කතා කරන්නේ ගොඩක් පොඩි ළමයින්ට වෙන්න පුළුවන් ඉස්කෝලේ ළමයින්ට වෙනවා ඉතින් මම හිතන්නේ ඒ ආදරය ගොඩක් වටිනවා අපිට හරි විදියට හැදෙන්න නම් අපේ මානසික තත්ත්වය හරි අපේ ගිණීම් මට්ටමේ හරි අපිට හරි විදියට අපි හරි පාරක ගමන් කරන්න මම හිතන්නේ ඒක ගොඩක් වැදගත් වෙනවා අද මේ වැඩසටහනින් සුළුදා සතුන් ගැන හරවත් මාතෘකා කතා කරා. නැවත අපි මෙවැනි වැඩසටහනකින් හමු වෙමු.
Over a horizon of more than 150 years, Aitken Spence has expanded its presence across the globe by engaging in many pioneering projects. We are the first Sri Lankan company to venture into port management overseas, conducting port efficiency enhancement and strategic investment in the port sector under a public-private partnership overseas. Aitken Spence is the largest shareholder of CINEC, which is Sri Lanka's largest private higher education campus and maritime academy. As the pioneer in freight forwarding, Aitken Spence is renowned for its air and ocean freight, customs brokerage, and express services, with a growing presence in the region and beyond. Sri Lanka's largest logistics service provider, Aitken Spence offers an unparalleled gamut of supply chain solutions. Aitken Spence maritime freight logistics presence spans across the South Atlantic, Indian and South Pacific Oceans. Sustainability has been integrated across our business. Among many pioneering projects, Aitken Spence is the first Sri Lankan company to invest in a waste-to-energy power project in the nation. Our pioneering spirit and our global partnerships have augmented Sri Lanka's strategic importance in the arena of global trade and e-commerce. Ace it today with Aitken Spence. අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝද රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමද කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. When you talk about a data breach, what comes to your mind is an external hacker breaching your defenses. But the reality is much different. In fact, 7 out of 10 organizations admit that insider threats are becoming more and more frequent. 62% of insider threats are aimed at exfiltrating data. This means that your corporate secrets are at risk of getting into the wrong hands. For 73% of organizations, user privacy is a concern when it comes to insider threat monitoring. 31% of security specialists estimate the damage of a single successful attack to be between $100,000 to $500,000. 3 out of every 5 of these insiders involve employees who are leaving their job. What makes things worse is that these insiders are already within your organization. Since they have privileged access to your resources, the damage that they can bring is much worse, and it's harder to detect them. As an organization, are you ready? COVID-19 වෛරසය මිනිස්සුගේ පෙන්හළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළු පටු නොවේ. කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙන්හළු පිළිබඳ පසු විපරමස් සිදු කර. නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්. කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගතයේ දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙනහළු යහපත් තත්ත්වයෙන් පවතීද යන්න දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්.
සැමවිටම ඔබේ සුවසතට මග කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිරවද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්. සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලේ ක්‍රියාකාරීත්වය පිළිබඳ LDA දත්ත වාර්තාවක් ලීසන්ස් රෝහලේ පමණක්ම ඇති මෙම CT ස්කෑන් යන්ත්‍රයෙන් ලබා ගැනීමට හැකිවීම සුවිශේෂී කරුණක්. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ පෙනහළු යුගල පිළිබඳව පසු විපරමක් කිරීමට අවශ්‍ය වන්නේ වෛරසය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසයි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේදැයි දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කර ගැනීමේ නියත හැකියාව ලීසන්ස් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලේ නිරෝගිමත්දැයි දැනගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LDA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දැයි අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LDA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. Right, so Rhoda, well, okay, let's exclude. Rhoda is now central part of my life, so it's very hard to exclude, but let's start with from the beginning. I was born and raised in Saudi. I went to the Sri Lankan International School in Riyadh, so I was around the Sri Lankans. So I spoke Sinhala and I've been, like, most of my friends, childhood friends are Sri Lankan. Growing up, I was still within Sri Lanka, so the Sri Lankan pride never left me, right? I think as I moved here, it just got even more like stronger, I guess, because I wanted to make I was from a very early age, I was very keen in basically being a proud son of Sri Lanka, and yeah, so that's by being my more central vision towards anything that I did. One of the main reasons for this is because growing up in Saudi, I used to travel everywhere in a car. Like my parents drove me around. And when I moved here, my dad actually didn't come with us. He was still there. And then for the first couple of years of my life, I was commuting in a bus, right? And then moving from being driven to a car, like to your O-levels and whatnot, and then starting A-levels, university, and the first couple of years of my work, going in the bus was the main reason for Rhoda, right? Because commute time, spending 4-5 hours a day in the bus is excruciating, so and I saw, and not just me, more than 1 million people commute daily, pre-COVID obviously, they commute daily in Sri Lanka, in Colombo alone, and I've seen this pain, this anguish that you have in everyone's faces, traveling, being packed into buses, and being sweaty in a tropical country. It's not very easy, and the idea was basically it stemmed from there. So every single moment, every single second was me thinking that
we can do something for this, right? There is a solution for this. This can't be the status quo. That wasn't the aha moment for Rother, but rather that was the moment there where I believed that I just believed that this is not the status quo. This can't be. And growing up, my dad he was head of production in an industrial company. He was basically building security barriers, like these hydraulic, really cool, mechanical and electronic, like really cool barriers. And growing up, in Saudi, I grew up around these in the factory. Like weekends, I used to spend in the factory, working on the lathe machine, or welding something, or grinding something, or just like learning stuff, like learning CAD simulation and stuff like that. The stars were aligning that I didn't even realize that it was just there. I don't know, for some reason I was blessed or privileged enough to be able to grow up in an environment, in an engineering, building, manufacturing environment. Like CAD simulation, for example, my dad's boss, the general manager, so he used to make me sit next to him and just like be like, shut up and just look at what I'm doing, that's it. Then for hours on end I used to just do that. I used to just sit with him while he was working on AutoCAD. And then so obviously those helped, right, when I was building this. So yeah, growing up in this manufacturing space and building space, like I from a young age I thought of myself as someone who loves to build. Like I remember when I was like 10 years old, I kept thinking to myself, I can't just be a mechanical engineer because mechanics alone is not going to do anything for me. I need to be an electronics engineer. I need to know electronics also, right? So from a young age, those are things that I was looking forward to. And I remember building things like small, these electric DC motors that we remove from like cars, these RC cars. Building in that space, that has been like something that I've been very keen in, right? And then obviously every Sri Lankan father's dream is that his son becomes an engineer. Thankfully, I loved the engineering aspect of it. So coming to Sri Lanka, I did my A-levels here, and I went to university in Sinek. It was an affiliate program from the University of Wolverhampton, and they offered the degree that I wanted, which was mechatronics engineering. So it's mechanical and electronics. So I think that was again something that fit me. I wanted to go abroad. I wanted to go to Malaysia, but due to financial issues, I ended up being in Sri Lanka. But I think that was also a good thing because it was more excruciating, because I think my university time was when I actually really felt the pain of traveling by bus, because I used to live in Battala and I go to university in Malabar. So you're talking about 3 buses and the dreaded 154, which I know you are very familiar with also because of it passed Royal College. So that dreaded 154 was something that I took on a daily basis. So this was all like burning, like lighting a fire within me to be like, this needs to change. But then I started working, even worked in the first couple of years, like first year or so, I was working for a small salary, so I couldn't afford a mode of transport by myself, like to buy one. But then I actually bought a motorcycle before my phone, even though I was a very eager smartphone enthusiast and I always wanted an Apple, an iPhone. My first investment was a motorcycle, because I realized that, if I buy this motorcycle, I feel like my life would be much better than having a phone right now. So my first investment was the phone. The bicycle. My first investment was the bicycle, the motorcycle, and then it was a really old cafe racer, like a really nice looking, antique looking cafe racer. But riding it around, it was very loud, it was very domineering in the roads. It was just like, it was a really nice motorcycle. But the thing is, it used to like fail emission tests on a regular basis. I felt very guilty riding that around because it sometimes has like smoke coming out of it and it's burning oil. So it wasn't really like I loved the feeling of riding it, this hog, but I didn't like what it was doing to the environment. And then so I started my career as a design engineer again, as luck would have it, or as whatever it was, I got into like a design company, Sri Lanka's first design company, where
So it was a product design company. Then I got a job there as a junior design engineer. And then my next job after that, I stayed there for a year, and then next job was actually in solar, because I was very keen in sustainable, like the movement. I believed that, you know, it was definitely going to be the future. And these were all not like fancy jobs. These were just jobs that I did to learn about the industries. Like my first job was a very minimum pay. My second job was also like I had to save up for like, I bought my motorcycle for like 40,000 bucks, but I had to save for like, I don't know, 2-3 months to get that motorcycle, you know. And then it's so yeah, it was all minimum pay, but I was eager to be in the industry, be in the solar industry, and I worked there. And I actually started as a sales engineer, because I knew that I was good at communication. So I was like, okay, let me start, get into this industry, get into foothold of this industry by being a sales, and then starting to develop things, because we didn't have engineering or product related things for solar. It was mostly like selling solar. So I started at that, and then I had like 6 years of like solar. So in between that, during those times, I had the opportunity to travel abroad for work. And once when I was in Singapore, I saw one of these like stand-up scooters, and these stand-up scooters that had the range of about 120 kilometers, right? These stand-up scooters were like, that was the aha moment, because as soon as I saw those stand-up scooters, and it went 120 kilometers, I was like, wait, if there is technology that can move, electric drivetrain technology that can move for like 120 kilometers, we can build something like that for Sri Lanka, which is 60 kilometers, right? The moment I saw the scooter and the moment I learned, I went to those two guys, they were beautiful, you know, LED lights, whatnot, beautiful looking scooters. When I saw that and I asked about it and he said 120, that moment I was like, you know what, wait, 120 means you can completely ride around the entire of Singapore and like still have charge left, right? And then that means for Sri Lanka, for Colombo, for my university life, this would have been a godsend. So I was like, you know what, no, we need this. Sri Lanka needs this. And that is what started Rother. As a company, as anything, if you want to get into business, the fundamental thing is, what's the problem, what's the solution, right? That is what we are. That was how I angled myself. And then I knew the problem. The problem is commuting, right? Getting around from point A to point B hassle free. That was the fundamental problem. Then we are like, okay, what is the solution? The solution needs to be convenient, obviously. The solution needs to be economical, and the solution needs to be sustainable, right? Buddhika, as it ends, just restart it, right? The solution needs to be convenient, the solution needs to be economical, and the solution, because I'm coming from a sustainable background, I wanted it to be sustainable. So combining these three was how we came up with this, right? So I was like, you know what, okay, we need to build an electric bicycle. Scooters won't do. Sri Lanka, I don't think the culture of standing up and commuting is not still a norm. So let's build a bicycle that everyone's familiar with, but that bicycle is easier to pedal, that bicycle is cheap to buy, and then it is sustainable because it's powered by electricity, and it uses much less electricity than energy than it has a less carbon footprint than even walking, right? So that is what basically we wanted to, that's the way we looked at it, right? And then I worked, because I partnered up with my ex-boss, who was, like I said, he had a design studio, a product design studio. I went to up and he was like, you know what, I was like, Lee, we need to build an electric bicycle, and we need to build not just something that's convenient, sustainable and economical, but something that needs to look cool, because people need, like, it needs to be desirable, like
Because I mean, we are a country that drives Prados. We buy Priuses that are like more expensive than like Ferraris, right? So it needs, there is that pride is an important factor, right? So we wanted to build something that's actually a fashion statement, right? So that is why we built a Rover, and that's why Rover has big wheels, and that's why Rover looks the way it looks. We could have gone with something that's more skinnier, something that looks like, papadam wage, but you can buy that from China if you want it, right? We want to build something that's designed in Sri Lanka, that has that proud design, like that proud Sri Lankan spirit, right? That's that's out there, and then yeah, that's how Roda came to be. Fundamentally, it's a bicycle, right? Fundamentally, it's a bicycle that has an electric drivetrain, right? It has a motor and it has a battery that makes pedaling easier, fundamentally. So when I say pedaling easier, what it means is, පොඩි කාලේ when you're learning how to ride a bicycle, තාත්තා අර පොඩි පිටිපස්සෙන් පොඩ තල්ලු කරාම පෙඩල් කරද්දිම තල්ලු කරාම you get this like boost, right? That momentum, right? That thrust, yes, that thrust, you get that from the motor, right? So because of that, it's much more easier to pedal, right? It's less strenuous, because say you want to start from point, like if you say you want to ride up a hill, right? Even if it's a small elevation, if you're a cyclist, you know that even that small elevation, even with the gears, it's very difficult, right? It consumes a lot of energy. So what Roda does is, when you're pedaling and it senses there is a hill coming up, right? It would give more power from the motor, right? So it would help you go up the hill, right? Or even when you go long distances, it still pushes you, helps you go this way. But it's still a bicycle, you're still pedaling, right? We call this the hybrid mode, right? Where you're still pedaling, you're still exerting some energy, that is only 70%, 30% less than a traditional bicycle, but that 70%, it's still only 70% less than a traditional bicycle, but that 30% that you are, that 30% is usually the points that where you're sweating. Up a hill, when you want to say, when you're in stop and go traffic, and when you're at a traffic light, you want to like accelerate, and you want to go forward, like you're pedaling harder if it's a normal bicycle, but in this, you have the throttle where you can just accelerate. So the hybrid mode is that, and then the cruise mode is where you just can use it just like a motorcycle. But fundamentally, it is actually limited to 25 kilometers per hour. So because of that, you don't need a license, you don't need registration, and it's safe. It's safe because even a bicycle, if a proper cyclist would say that they can go like 40 kilometers per hour in a bicycle. This is limited to 25 because we want to be able to, like, everyone to be able to ride it. Like in the future, what we see is Roda is ridden by Royal College students, right? So you go to school, no longer are you going to see those lines and lines of like parents coming and parking their vehicles waiting for their children to come in, or those buses or those vans, right? It has to be kids getting on these parking, Royal College having a designated Roda parking area where they can charge the bicycle, right? Pick it up when they're done from school, and then pick it up and go. So that is where how we envision. So we wanted to make sure that even students can ride it, even girls can ride it. When I say girls can ride it, like a motorcycle, usually girls can't ride it because of the way it's designed, right? But a scooter, women can ride it because their dress doesn't allow them to like ride it. So if you look at the step
That is why we have this step through design here. Basically you can easily get on and easily get off, right? Without having to go like, stretch and all that stuff. I used to ride a cafe racer. I know that stretch. I hate that stretch, to be honest. For me, this is like much easier because it's just like, Nagala, yeah. Now helmet, I used to wear, I wear a helmet. It's a bicycle helmet. I do it just for like my safety. But it's not, I would say, fundamental to have a helmet, right? So if you're like a bit more like risk, you're like an adrenaline junkie, you can go without a helmet, right? So the idea is that, the idea is to make it as convenient as possible. And the idea is to make it as economical as possible. So this bicycle, it charges at a regular power outlet. You can charge it for 4 hours, and it only consumes about half a unit of electricity. Half a unit of electricity in any power outlet is about the cost for half a unit of electricity is about 15 rupees in a normal house, right? So you're going 60 kilometers, up to 60 kilometers in hybrid mode, and up to 30 kilometers in cruise mode for 15 rupees in one go, right? That's 15. I don't think we can do anything nowadays for 15 rupees, right? Like even a Kimbulavanis is like 30 rupees, right? So like imagine, like even buses are also expensive, right? So like a one halt distance in the bus is 15 rupees. So we wanted to make sure that's economical, and this is economical, right? And then lastly, it's sustainable. So it uses less, it emits less carbon dioxide or it has a lesser carbon footprint than even walking. Because someone would ask, okay, how does walking emit carbon dioxide? You're eating more food. So say if you're walking to Royal College every day, right, from home, say it's like a 5 kilometer, 10 kilometer walk, you're going to eat more food to be able to power yourself through, right? So that food has a carbon footprint. Here we are saying the electricity that you're getting, even though our electricity is not very yet not environmentally like generated through sustainable yet, even though it still has a lesser carbon footprint than even walking. So yeah, so fundamentally those three things, the convenience, the sustainable, and the economical and sustainable are covered. On top of that, it has to look cool, because no one's going to ride it if it doesn't look cool with those 4-inch tires and the stainless steel, and we have the matte black version, which is just completely going to be jet black, right? Like matte black. So it has to be desirable, like fashion statement. And it is designed, so this is why we designed it, this is what we mean by we designed it for Sri Lanka. We designed it for the Sri Lankan persona, because if you go to Netherlands, you have these ugly looking small bikes that people go, because they don't care about the look, right? They care about something that's utilitarian. We don't, we buy Prados, we are a country of Prados, right? So we want something that looks good. So this is why we designed something that has all these aspects. So that's Road. This problem is commuting, right? And I don't think commuting has an age, right? I don't think the wanting to like move around has an age limit, right? When you're a kid, like when we were going to school, to be able to go to school, apart from going to school, seeing friends, going to the kade, amma kade yavana eka, it's not something that we can like get away from our society. It's a fundamental thing. Amma appiwa kade yavana. So kade yawaddi we have to go somewhere like an easy way, right? This is that solution. But then also when you grow up, you want to go to work, right? You're still commuting to work. You're still going to meet your friends. So this is still an important part. You're going to university. It's still an important part. You're going to work. You're going after you say okay, you're going to work, and then you have enough money to now drive around. Great. But then you still want to go to your grocery runs, right? Even you're 40, 45, 50, 60, whatever, you still want to do your grocery runs. So we have people, right? Like, so there was this one lady, a 75-year-old grandmother who lives in Bamlapitia flats. She calls me up and she's like, yes, I just saw your video about Rother and I love it, and this is my solution for me to go to Food City and for me to go to pharmacy. And then, yeah, there you have it, 75-year-old. So she actually pre-ordered one. Yeah, she actually pre-ordered one, right? And then we have this uncle who called me, who is from from
where? He's from Kalutara, like past Kalutara, right? He was like, puta, like මේක මට පන්සලට යන්න මේක this is මට කියාපු දේ, you know, මට පන්සලට යන්න පුළුවන්, මට මේ motorcycle යන්න බෑ කිව්වොත් බයයි, මේ මගේ කකුල අබාධයක් මම මේ කකුල අබාධයක් තියෙනවා, so I can't go. And this I can go in cruise mode. I can just go to this one, and I can even exercise my knees by pedaling, and it's easier to pedal because, you know, I have some exercise involved there. I can get some like cartilage, you know, like get it working, right? So, and then it's effortlessly, like, you know, you can pedal and still not put a lot of weight into it because you have the motor support, right? And then he's like, yeah, so then that age category is also covered. So I don't see Rhoda as an age thing. I just see Rhoda as a problem, which is a commute thing. If you commute, regardless of whatever the commute is, the solution is Rhoda. So yeah, that's how. Yeah, Rhoda doesn't discriminate. It's for all Sri Lanka. It's for everybody. So, like I said, this is a startup that is a COVID baby. Let's just say, I started building Rhoda right after the first lockdown, which was May 2020, right? Because I've been wanting to build Rhoda or build this electric bicycle from like for past 3-4 years, but then as COVID hit, and then I realized, you know what, movement is going to be hard. People don't want to go in buses. Like all those people who are traveling by buses now can't travel by buses. They're scared to travel by buses. So I was like, you know what, I need to build this. And then we started like ramping up production, ramping up the idea, not production, but rather the prototype. What you see here is actually the beta prototype. So no, the beta prototype. The alpha broke. The beta prototype, and the proof of concept. This is actually done now about. It looks a bit raggedy because it's done about 10,000 kilometers already, right? And I've been riding this from the day that I finished it. So it's a COVID baby. So even during building this process, there was another lockdown. There was so many problems where like I just needed like a cutting saw, like a cutting disc, and I actually had to call the cutting disc manufacturer, the Eslon, to be able to get this one. Like I just wanted 2 discs, but no one else was working except for Eslon, the factory. Like, so there were so many challenges like that, like getting the tools because of these lockdowns and stuff like that. When you start anything, when you have an idea to do anything, right? Anything, it's you have that anxiety, you have that fear, you have that you have a lot of things that this comes, right? But then on top of that, you will also have challenges, right? Anything you do. But then there's also this thing, right? This beautiful quote that I heard, basically that said, if you want to do something and you are very passionate about it, all you have to do is start it with the tools that you have, and then by some miracle or some magic, the universe would help you with it, right? That is how, like, and that quote ended by saying that's what's called sympathetic magic, right? Meaning the universe sympathizes on us, on our dream, and then helps us, right? So yes, there are challenges: COVID, import restrictions, lockdowns, my suppliers getting COVID infections, my close family getting COVID infections. Thankfully, like my family, like my home, like nobody was infected, thankfully. But like I have so many people who got infected, and so you have all these challenges that you're facing. But if you push through, right, the universe would help. Like for example, I haven't spent a single cent in marketing. It's because Sri Lanka came forward. Like you are coming forward to promote us, right? Just like that, Pulse did a piece, Raw did a piece. The day after we launched it, we were on Daily Mirror. When the Sunday after we launched it on Thursday, Sunday Times, we were on the cover page of Business Times. There was a row there on Business Times, and this was all not
I mean, beginning I was all like worried, oh, how am I going to market this? I don't have a big budget, blah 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 blah, because this is a startup. It's the universe making way, right? Because you are passionate about it, because I am passionate about it, because our whole team is passionate about it, because we want, what we are trying to solve is a fundamental problem, right? And it's for Sri Lanka. The universe came through, like newspapers came through, magazines came through, video, like TV shows, TV came through, audio came through, Facebook came through, TikTok came through, everything came through. So for example, our 75-year-old grandmother who saw how she got to know about us was through a TikTok video. And one would think, wait, how? But actually the TikTok video migrated to WhatsApp groups, and then WhatsApp groups, they spread through WhatsApp groups, and then she saw it. So, and this is all out of my control, out of any one of our control, right? And the reason it went through is because even through those challenges, we pushed through, our team pushed through, and then the universe came back and it helped us. So yes, we had challenges, but I don't think those challenges are a problem. It's just that's just the normal discern. That's how I think, I mean, some would say universe, some would say God, I would say Allah, but whatever it is, that's how it works. Look at anyone who's successful. It's just they started it, but you ask anybody who's successful, they'll say, yeah man, like there's things that happened that I was not in control of, but the stars aligned and it just helped through. So and that would be my message to everybody watching, like all the people from Royal College, all the people from every other schools, because we have the most intelligent people, like the students, but most of these people are leaving the country because the country sometimes can seem hopeless, but we are the ones who have to start developing, like building that hope. For a country to develop, it's about hope. US became US is because what's his name, Kennedy basically said, I basically want to go, I want us to be a space-faring nation and have put a man on the moon, right? He said that even before any kind of technology development, right? But that hope that he created took US to the moon. And we don't want to go to the moon. Sri Lanka, we can go to the moon, it will be great. But as Sri Lankans, we want to help each other, bring us to a point where we are a country that is ranked not by GDP per capita, but by GDP of happiness, like gross happiness index, right? If we can develop each other, because there's so many ideas. I have seen so many talented, from school level to university level to work level. There's so many people. So the idea is, we go through these tough times. As we go through this, people will reach out. One of the most fundamental things, one of the most amazing things is how I got connected to the Minister of Industries, not through some connection or whatever. The Minister of Industries, Honorable Vimal Veeravansa, is a huge supporter of Rother, right? He actually rode the Rother. He has one of these stickers. Yeah, he has one of these stickers on his table, in his office in the ministry. On his table, he has one of the road stickers, and I got connected through him just purely out of luck, because somebody knew somebody who basically connected me to somebody. I didn't do anything. It just happened, right? So that is what I believe. If we are really passionate about what we do, if we are really hardworking about what we do, work smart about it. We are in the technology. We are in an age where anything is possible. Anything can be learned online. You do that, and then we have to be the people who basically, how do I say this? We have to be the ones that create the hope, right? So for our country, right? It's not the government, right? Government is there just to not to build a nation, but rather to manage a nation. We are the ones who build the nation, the Sri Lankans. So Rother is a drop in that ocean, and hopefully we help Sri Lankans. That's basically our mission. Our mission is to make mobility hassle-free. Take the pain out of movement. That's basically what Rother is, and that's what we're trying to do.
fundamentally, for a country to be able to move forward, it's about vision, right? And this vision is usually driven by hope. The idea is for we as the citizens of this proud nation have to be the drivers of that hope, where we envision something and we do it. There's going to be so many challenges along the way. With Rhoda, there was Corona, there was lockdown, there was import restrictions, there is dollar problems. But amidst all of that, for me, it's just like, you know what? Just keep going, and then everything will come through. Sympathetic magic will do its magic. The universe will do its magic. So what I can tell the young entrepreneurs, I mean, I am still young. Don't make me like an uncle or whatever. I'm still 30 years old. I just turned 30, like yesterday. But what I mean is, like, the innovators, right? I actually want to say this beautiful quote that I actually lived by was by Steve Jobs. So what Steve Jobs said was, those who are crazy enough to think that they can change the world are the ones who change the world. Or let me repeat: those who are crazy enough to think that they can change the world are the ones who do. Right? We believe with Rhoda we can change the community, the mobility aspect. So that's what we're going to focus on. And regardless of whatever the challenges, we're going to do it. Just like that, every single Sri Lankan, 22 million people here, there is something that they want to change, right? Maybe it's something at home, something about themselves, or something in society. So focus on that change, focus on that problem. If you think that there is a solution for it, go for it and make a change for it. It can be as simple as, I don't think there's any problem that is simple. Fundamentally, even changing yourself is very hard, right? So my remark is, if you see a problem, go towards it, and then everything else would just come into place. That's all I can say, right? Yeah, that's what we throw there, and that's what I believe, like, in every single person. So Rhoda this is not Rhoda, this is Rhoda AT. This is our first product that we put out there. But Rhoda, the vision for Rhoda is make mobility hassle-free. Moving from point A to point B should be a no-brainer, should not be a problem. So you should be able to live your life to the max without thinking about mobility. You want to go learn MMA, going in the bus to MMA club should not be the problem, right? Should not hold you back. That is what we envision. So we envision a sustainable mobility future for Sri Lanka, and then take this, make Rhoda, the company, spread, or basically take this ingenuity, the Sri Lankan ingenuity, to the region, right? We are more focused on South Asia and Asia than Europe or US, because there are other people working on that. Let them work on that. We want to work for Sri Lanka and this region, for Asia. So that is our vision for Rhoda. And yeah, that's it. First off, I want to say thank you very much for Royal College and Milinda, you and Ovin, to facilitating this, to be able to promote Rhoda to Sri Lanka. And what I can say next is follow. If you are interested in buying Rhoda,
go to our website www.rother.life. Life because it's a lifestyle, it's not just product, right? And then you can go and pre-order now. We are taking pre-orders. We will also be, once this lockdown is done, we will also have an event where we'll basically be able to test ride the bicycle. Definitely, we will have a test ride event at Royal College where all your students can just get on it, test ride, experience it. We're hoping to start our first batch of deliveries, which I think already pre-ordered by November, and we'll be growing onwards like that. Thank you again. Yeah, thank you very much, and grow the life. Join Grow the Life. So first you have to enjoy the game because if you are playing for sake of it, ඒක වැඩක් වෙන්නේම නැහැ. ඔයා enjoy කරොත් තමයි ඒකේ result එකකුත් එන්නේ. ඒකයි මම believe කරන දේ, if you work hard, if you have the passion for that, I think anyone can do it. So if there's a young schoolboy cricketer watching this, what advice would you like to give him to become successful in his career? अब है सामने इसे छू लूं जरा. I think music අහන්න music මට කියන්න තියෙනවා හිතන්නේ music කියන්නේ මිනිසුන් heal කරන්න පුළුවන් දෙයක්. मर जाऊं या जी लूं जरा. When you talk about a data breach, what comes to your mind is an external hacker breaching your defenses. But the reality is much different. In fact, 7 out of 10 organizations admit that insider threats are becoming more and more frequent. 62% of insider threats are aimed at exfiltrating data. This means that your corporate secrets are at risk of getting into the wrong hands. For 73% of organizations, user privacy is a concern when it comes to insider threat monitoring. 31% of security specialists estimate the damage of a single successful attack to be between $100,000 to $500,000. 3 out of every 5 of these insiders involve employees who are leaving their job. What makes things worse is that these insiders are already within your organization. Since they have privileged access to your resources, the damage that they can bring is much worse, and it's harder to detect them. As an organization, are you ready? අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න
ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝධ රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි, ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. The evolution of cricket throughout the course of time has indeed been quite a sight to see. It transformed from a mere English sport to a favorite pastime of billions of people around the globe. Even though some people recognize this only as a sport, some fans consider and worship this as a religion. The Indian subcontinent is famous for such true fans who show all kinds of love and support to the game of bat and ball. Owing to this, cricket has become the second most popular sport in the world. Even in Sri Lanka, the people are known to live and breathe cricket 24/7, and they just know how to start a conversation by dragging cricket into the topic. Since being awarded the Test cricket status in 1981, Sri Lanka cricket reached new heights, achieved multiple feats in world cricket, and along the way have produced some of the greatest cricketers to ever play this gentleman's game. Due to this influence, cricket has been passed on from generation to generation. It has now become an ambition of the youngsters, and we see some prominent young talent emerging day by day, proving out to be great assets for the cricket in this island nation. So today, we will be having a discussion with an emerging young talent who was part of the prestigious Battle of the Blues and has gone on to represent Sri Lanka in the international stage. He is none other than Lasith Ambuleni. So, let's jump right into our program, Playing the Game. So, welcome Aditya to our program today, and first of all, thank you very much for accepting our invitation and coming here amid your busy schedule. So, first of all, how are you doing these days amidst COVID and everything? These days, actually, we started practicing again with COVID restrictions, so now it's everything back to normal with the cricket stuff. So, how are you guys doing? And I'm really happy to join you guys. Yeah. So we are doing well. So we are currently doing some projects. So we are carrying on our usual stuff. So that's the thing. So most of the Sri Lankan people know you as a international player right now because you represented Sri Lanka in the international stage. But before that, you represented Royal in the cricketing encounter, like one of the most prestigious cricketing encounters in the world. So how do you feel? How does it feel to be a person like that? To represent your school in some kind of like in that kind of a encounter like that, a prestigious encounter?
Yeah, actually, I'm really honored to be a part of that legacy. Like it's a historic event, right? Never got interrupted, even in the World War, you know, even in the World War times. So yeah, I'm really honored to be a part of that legacy. And like to represent your school is the best thing that you can have when you are in that time, right? So yeah, so I'm really honored and I'm really like lucky to play in the big match. Yes, yeah. So coming back into our question, so most of the people know you a lot nowadays, but can you do us a favor and walk us along that journey of yours, which you started the starting point from your starting point? Can you walk us along that journey of yours in your cricketing career? I started playing cricket for Royal when I was in grade 6. So yeah, so ඒ කාලේ ඉඳන් like පොඩ පොඩ තමයි progress වුණේ, like because ඒ කාලේ ගොඩක්ම අපි focus කරන studies නේ. So yeah, එහෙමම පොඩ progress කරා. Then eventually when I was in my last year in under 15, I got selected to the first 11 development squad. So from there, like from there only I started to play like proper cricket. Then you took it seriously. The proper cricket, then yeah, that's a good word. So so then only I joined the under 19 squads, and that's how I came to the first 11 team. Yeah, so how was it playing your first big match? Were you nervous? Or I mean, like you were like advanced throughout your journey and you have reached the pinnacle moment. How was it playing your first big match? Can you share us that experience? Yeah, to be honestly speaking, so I couldn't play the big match back in 2013. I did really well, but I couldn't get a chance to play. So AEK, like I had a motivation to somehow play the next year big match, but unfortunately I got injured in 2014. So then again on 2015, I had the same motive to play the big match. So yeah, so a motivation එකයි ඒ තිබ්බ hard work එක හින්දා 2015 මට පුළුවන් වුණා මේ big match එක ගහන්න. Yeah. So yeah, ඇත්තම කියන්නේ ආයේ ඉස්කෝලේ ගහන කාලේ දැන් I'm pretty sure yeah you have like tons of memories playing for Royal. So ඒ වගේ නේ unforgettable moment එකක් අයියට තියෙනවා නැත්නම් memory එකක් Royal එකේ ඔය කියන්න බෑ ඒක ගොඩක් තියෙන මොකද මට තාම තමයි මගේ පළවෙනිම selection වලට ගිහිල්ලා ඇත්තට පළවෙනි selection මම ගියේ 3 quarter එකක් ගහගෙන 3 quarter එකක් ගහලා like නිකන් normal t-shirt එකක් ගහන් මම ගියේ මේ selections වලට. දැන් මට තාම මතකයි රෝණක අයියා මගෙන් අහනවා මල්ලි පාටි එකකට දාවි කියලා. So yeah, that one. And then පළවෙනි selection match එකේ I took a hat trick. මම හිතන්නේ ඒක තමයි ගොඩක්ම මේ මාව team එක select කරන්නත් මේ chance එක ආවේ. So ඒකයි ඊට පස්සේ ඔහොමම හැම age group එකේ වගේ හොඳ memories තියෙනවා, like we won the under 13 division 1 championship, the under 15 division 1 championship, under 15 division 2 championship, and again under 17 B sorry under 17 division 2 championship. So ඒ වගේ memories ගොඩක් තියෙනවා, but අමතක නොවන memory එක තමයි මගේ පළවෙනි big match එකයි 2016 මගේ last season එකේදී අපි ඒ දිනපු moment එක තමයි අමතක වෙන්නෙම නැති දෙක. and අනිවාර්යයෙන්ම big match එක ගැන කතා කරන්න ඕනේ, මොකද ඒක ගොඩක් මට මේ උදව් වුණා. ඒ කියන්නේ 2016 big match එකට අපි කොහොමද plan කරන්න ඕනේ කියන එක. Yeah, so talking about that 2016 big match, so what kind of emotions came through you when you won that big match on that day, and what were the celebrations like? I think it was a boundary that like won us the game, right? It was a boundary and it finished off the game. It was a roller coaster, like if we can like අපිට එන්න බල ඔක්කොම emotions අපිට මේ match වල ඇවිල්ලා, මොකද like we were doing good and then අපි පොඩ්ඩක් පල්ලෙහාට ගියා එක දවසක. So then again we had a good comeback. So yeah, ඒක yeah like that's big match එක like we ඔක්කොම අපි experience කළා. තාම අපි පළදින්න chance එක හිටියා, draw කරන chance එක හිටියා, අන්තිමට අපිට පුළුවන් big match දිනන්න. So ඒක න يعني ඒ 2016 big match එක ඒක සමනේ අමතක වෙන්නෙම නැති big match එක. Yeah.
So even I remember that. So I think after we won the match, we had like a holiday. So that's how I remember it so properly. So yeah, thank you for winning that big match for us. Yeah, thank you very much. So yeah, after that, I mean, it's another part of your journey, the big match, and now you have you have gone far away from, like, you have gone a long way through that journey, and now you are representing Sri Lanka in the international stage. So did the experience you gained by playing in encounters like Royal Thormian gave you the ability to like shine quickly in the international stage? Like you took a 5-wicket haul on your debut, and now you were like very promising throughout the World Test Championship. So did that experience give you the ability? Yeah, of course, because to be honestly speaking, ඒ වගේ atmosphere එකක් ඇත්තටම ඒ වගේ atmosphere එක play කරලා, like you know the big match atmosphere, right? හැමතැනම සද්දේ and එන crowd pressure එකක් තියෙනවා. So ඒ වගේ experience එකක් අරගෙන ඒකම big match එකට අරන් යද්දි sorry test match එකට අරන් යද්දි like එතකොට අර ඒ crowd pressure එක ටෙලිකාස්ටිං වලට තියෙන අර normally මේ ළමයෙක්ට එන ඒ pressure එක ඇත්තටම මට ආවේ නැහැ. මම බවුන්ඩරි එකේ පළවෙනි ටෙස්ට් මැච් එකේදී මම බවුන්ඩරි එක ඇතුළට ඇති මට එහෙම කිසිම ප්‍රෙෂර් එකක් තිබ්බේ නැහැ. මොකද මට ඒ එක්ස්පීරියන්ස් එක බිග් මැච් එකේ මට හම්බෙච්ච හින්දා. සෝ අර ඒක හින්දා මට ඇත්තටම ඒක මාර විදියට ඒ කියන්නේ බිග් මැච් එක ගහපුවම මට මාර විදියට උදව් වුණා මේ ටෙස්ට් මැච් එකට යද්දි. පොඩි නර්වස් ගතියක්වත් තිබෙන්නේ නැද්ද? So like a little bit of පොඩි එකක් තිබ්බලා like I'm playing for Sri Lanka කියන එක, but other than that again like crowd pressure ටීවී එකේ යනවා අර ඒ තිබ්බේ පොඩි දේවල් අතර මුකුත් තිබ්බේ නැහැ ප්‍රශ්න එකක්. මොකද බිග් මැච් එකේදී ඔක්කොම එක්ස්පීරියන්ස් කරපු හින්දා. So after a long time you got the chance to represent Sri Lanka in the international stage. I think you played your first game against South Africa in 2019, the first test match at Kingsmead actually. So what was that feeling like representing your country, and did you start to look back from your starting point of your journey at that moment when you got into the dressing room? So what was it like? Yeah, it was like because I had that motivation back in 2013. Like I wanted to show everyone that who I am, like what I can do. So ඒ motivation එක තමයි අතන 2013 ඉඳන් දිගටම carry out උනේ මගේ තාම වෙනකන් ඒ motivation එක තමයි මට තාම තියෙන්නේ, like to go on with cricket. So ඒ හිතාගත්ත දේ ඒ තිබ්බ motivation එකෙන් ඇත්තටම ගොඩාක් දේවල් achieve කරා. අර ඒ වෙච්ච දේවල් එක්ක ඒ ඔක්කොමත් එක්ක තමයි ඒ දේ මට ඇත්තටම කරගන්න chance එක හම්බුනේ. So how was it like South African conditions? It was kind of actually different than subcontinent conditions. So කොහොමද ඒකට ඇත්තට adapt උනේ එක අයියා? කොහොමද ඒක was it easy adjusting to that conditions? I mean, Kingsmead ඇත්තටම it's good for the seamers, it's favorable for the seamers. So ඩර්බන් වල එකම chance තිබේ පොඩ්ඩක් කියන්නේ පොඩ්ඩක් favorable කරනවා spinners ලට, but අර ඒත් අර ලංකාවේ වගේ conditions නෙමෙයි ගොඩක්ම වෙනස්. අනික සීතලයි, wickets high-යි, like අර එහෙම අනික ඒ ගොඩක්ම මේ අර සීතල පොඩ්ඩක් ඒ අපි ගිය කාලේ පොඩ්ඩක් සීතලයි එහෙ. So අර ඒ ටික පොඩ්ඩක් මෙයා වුණා මට adapt වෙද්දී එහෙට. So but professional cricket ගහදී අපි ඒක adapt වෙන්න ඕනේ ඉක්මනට. අපිට ඒක මේ excuse එකක් කරගන්න බෑ මේ ඉස්සරහට යද්දී ඉතින්. test wicket scalp එක මතකද තාම? ඔව් ඩේස්ටේන් මේ එයා try කරා මම පොඩ්ඩක් attack කරන්න try කරා. ඒ වෙලේ බෝලේ ඇතුළට ගිහිල්ලා මේ මිස් ස්ටම්ප් එක දුන්නා. So actually speaking, like talking about your bowling, so first innings you only managed to get a wicket, but in the second innings we saw an improvement. You took like 5 wickets. It's your first 5-wicket haul. What were the changes you made during that second innings, like to your bowling? First innings පොඩ්ඩක් කියන්නේ like the first innings අපි second day වගේ බෝල් කරේ. So wicket එක කොහොමද එතකොට තවත් high wicket එක හොඳයි. So එතකොට මම අර මගේ තින් first match එකේ ඉඳන් සමහර හැබැයි අර මගේ first over එකේ මම හොඳටම මේ
බෝකන පුළුවන් වෙච්ච අර ෆස්ට් ඕවරේම මට මගේ ලයින් වලින් තල්ල ගන්න පුළුවන් වෙච්ච එකෙන් මට ඇත්තටම ගොඩක් මේ ඒක උදව් වුණා මේ දිගටම දාන්න. ඒ කියන්නේ ඒ මොමන්ටම් එකම කැරි අවුට් කරන්න. බට් එකම එක උනේ මම ලයික් අර අපි හිතනවට වඩා එතන ඒගොල්ලොත් අපි වඩා ප්‍රොෆෙෂනල් නේ. සෝ ඒගොල්ලොත් ඉක්මනට මට ඇඩැප්ට් වෙනවා. ඒක එතකොට මට ඇටැක් කරා. ඉතින් මම අර පොඩ්ඩක් ඉන්එක්ස්පීරියන්ස් ඉඳන් මට පොඩ්ඩක් වෙලා ගියා ඒකට ඇඩැප්ට් වෙන්න. ඊට පස්සේ සෙකන්ඩ් ඉනින්ස් එකට එද්දි මම දන්නවා මෙයා මට මෙහෙමයි ගහන්නේ මෙයා like how they play for me like එහෙම මම පොඩ දැනගත්තා සෙකන්ඩ් ඉනින් එකට එද්දි. so එතකොට මට ලේසි වුණා මේ ඒගොල්ලෝ කන්ටේන් කරන්න. So yeah, now we have finished the World Test Championship, the 2019 to 2021 season. So overall, so can you give us like your opinion on that World Test Championship for the Sri Lankan side? How did you guys perform? And there were some tight moments as well. So what's your overall view on the World Test Championship, the season that went by? It went okay, but අපිට තිබ්බ මැච් දියන්න තිබ්බ chance තිබ්බා අපේ අතටම ඇවිල්ලා අපි මිස් කරගත්ත chance තිබ්බා එක ගේම් එක මැචස් වල moments තිබ්බා අපිට dominate කරන්න පුළුවන් වෙලාවල් තිබ්බා but we couldn't because ගොඩක්ම වෙලාවක අපිට يعني young කට්ටිය ගැහුවා like bowling department එක සමහරවිට young කට්ටියක් ගැහුවේ අර ඒක මැච් ගහදි ගහ තමයි අපිට experience එක ගොඩක්ම එන්නේ ඉතින් so හැබැයි ඒක reason එකක් කරගන්න බෑ but overall gattama I think we did okay. I think අයියට දැන් මතක ඇති ඉංග්ලන්ඩ් මැච් එක so you අයියා තමයි දැන් World Test Championship එකේ best bowling figures තියෙන 7,437 right? Yeah. Correct me if I'm wrong. So yeah, so in that same match you scored 40 runs like in the second inning. So is that a memorable match for you because you like scalp yeah, right? of course, because that's my best figures in Test cricket. So like talking about the 40 runs මොකද දැන් මමයි සුරංගයි අයියේ බැට් කරද්දි plan කරා like අපිට කොහොමයි runs ටිකක් දාන්න ඕන අපි defend කරන්න මොකක් fight එකක් දෙන්න so මම ගොඩක්ම try කරේ like jack leach දාද්දි මම dominate කරන්න try කරා like ඒක මොකද නැත්තම් එයා දිගටම මාව dominate කරනවා. Yeah. So yeah, now there's another World Test Championship season is coming up. So what are your plans on that? So to succeed in that World Test Championship, what are your plans? I think අපිට matches පටන් ගන්නවා Test Championship මේ next Test Championship එකට in November I think against West Indies, right? Yeah. So මගේ plans තියෙන්නේ like I want to be the number like highest wicket taker in that tournament. So then mata plans like now I am 40 I have 49 wickets but I missed the record because mata record කරන්න තිබ්බ like fastest Sri Lankan to play 50 wickets. Then I think I missed that but I don't know මං හිතන්නේ innings වලින් හරි මං හිතන්නේ I think I can break it but I don't know. But so yeah first I have to take 50 wickets then I plan to take 100 wickets. So කොහොමයි මම try කරනවා මේ Test Championship එකේ 100 wickets again like another 50 wickets plan කරනවා. So and කොහොමයි කළා Test Championship එකේ team එකක් වශයෙන් like first 3 එන්න තමා try එක like ඒකට කරන්න පුළුවන් උපරිම දේවල් මගේ පැත්තෙන් මම මේ කරනවා. So yeah, currently the whole world is facing this COVID-19 pandemic, but what are you doing to keep up your fitness and your bowling performances? What are you doing? Like any specific training going on with you to improve your bowling nowadays at home? Regarding cricket, it's really hard to practice at home. So we don't have much space, but we can do some drills as at we are home. So, but in talking about fitness, we can do home workouts. We can like do a bike session. If you have a bike, you can do a bike session. But like professionalism කියන්නේ ඒක like අපි කොහොමද අපිට excuse එකක් කරගන්න බෑ like මම ගෙදර හිටියේ we can do this we can do that එහෙම like we can't make excuses. So අය bio bubble එකේ actually ඒතකොට ඇත්තට mentality එකට කොහොමද වෙන්නේ player කෙනෙක්ගේ mentality එකට does it affect? Yeah bio bubble එක පොඩ්ඩක් කියන්නේ අමාරුයි මොකද අපි ඒක use වෙලා නැහැනේ. like කාමරේම ඉන්නේ කාටවත් නැහැ කවුරුත් නැහැ බිත්ති හතර විතරයි ඉතින් පොඩ්ඩක් අමාරුයි. but
අපිට ඒක කන්ට්‍රෝල් කරන්න බෑ like ඒක අයිය මොනවද කරන්නේ ඒක ඒ effect එක අයින් කරගන්න so like when you're staying at a room for like continuously yeah either it's working out or watching some movies එහෙම තමයි ඉතින් like මොකද අපිට ඒක ඇත්තට මොකද solution එකක් දෙන්න බෑ like we can't control it no yeah so is it like අයියට ඇත්තට ඒක අමාරුද දැන් bio bubble දැන් මේක වෙන දැන් covid ඉන්නත් කලින් prior to covid it's like bio bubbles මොනවත් තිබ්බේ නැහැ but now then field එකට යනකොට does it affect your performance මේ bio bubble එක නිසා ඒක because it's a whole new thing it has become the new normal yeah ඒක තමයි it has become the new normal so අපිට ඒක problem එකක් විදියට point out කරන්න බෑ because අපි මේකට adapt වෙන්න ඕනේ yeah so දැන් ඇත්තටම අයියා throughout your journey අයියාගේ මොකක්ද actually the mantra for success what was it actually pure hard work that's it pure hard මොකද මම තාම මතකයි like after all levels results එකෙන් we get 5 months වගේ break එකක් come වෙනවා so a month 5 months වල වගේ 1 months වල හැමදාම උදේ ඉඳන් රෑ වෙනකම් මම ඉස්කෝලේ bowling හැමදාම bowling ඕන කෙනෙක් like if you ask my teammates ඒගොල්ලෝ කියයි මම හැමදාම bowling bowl කරන sport bowling ඒ කරපු දේවල් හින්දා මට දැන් වුණත් يعني දැන් වුණත් මම ගේම් එකෙන් එළියට ගිහින් හිටියත් මම දන්නවා මට ආයෙත් ගේම් එකට ආවම මට පුළුවන් කියන එක මම දන්නවා. මොකද අච්චරේ ට්‍රේන් කරන් ආපු එක මගේ ඇඟේ තියෙනවා කියන එක මම දන්නවා. මට ඕන්ලාවක ගේම් එකෙන් අවුට් වෙලා හිටියත් මට ආයෙත් ඉක්මනට ගේම් එකට එන්න පුළුවන් කියන එක මම දන්නවා. මොකද අර ඒ ස්කෝල් එකේ ඉඳන් කරන් ආපු ඒ රූටින් එක මේ මගේ ඇඟේ තියෙන හින්දා. So throughout your journey ඇත්තටම දැන් අයියා කවුරු හරි cricketing idol කෙනෙක් හිටියද because otherwise දැන් අයියා කවුරු හරි idolize කරන්න නැතිනේ I'm pretty sure it was a bowler කවුරු හරි හිටියද when I'm talking about school Devin Padmanathan තමයි මම ගොඩක්ම idolize කරේ because he's a good bowler he's a good fielder and a good captain and a good human being so ඒක හින්දා එයාව තමයි ගොඩක්ම idolize කරේ මම school ගහද්දි but ඊට පස්සේ ටික like international cricket බලලා ඒව බාදී රංගන අයියා was there for my like everything like යා මම same left arm spin yeah so දැන් උනත් මම මොකක් හරි මම struggle කරොත් like I call him මම මොකද්ද කරන්නේ like from a tactic side from technical side I have my school coaches and everyone to talk with me like හදා ගන්න පුළුවන් ඒගොල්ලොත් එක්ක අයව the international stage එකේ ඉන්නකොට උදව් කරන්න ගොඩ රංගන හේරා yeah mama I can like the last West Indies ගහද්දි like I used to call him like call කරලා අහනවා රංගනගේ like මම රංගන මැච් එක බලුණා මම මොකද්ද يعني like දැක්කද මම මොකක් හරි කරපු වැරද්දක් දැක්කද like එහෙම මම අහනවා like එහෙම අපි දේවල් අහලා ඉගෙනගෙන අපි ඒ කියන්නේ ඒක ලැජ්ජ වෙන්න දෙයක්වත් මොකද අපි ඉගෙන ගන්න දේවල් ඇහුවොත්තරයි අර මම බිලීව් කරන දෙයක් තමයි දැන් කවුරු හරි දෙයක් ඉගෙන ගන්න ඕන ඒක අහන්න ඕනේ. අහන්න නැතුව හිතේ කියලා like අපි ඉගෙන ගන්න නැහැ නේද එතකොට. ඒ වගේ තමයි මම ඕන කෙනෙක් වුණා කෝච් කෙනෙක් වුණාත් නැතුව මම මගේ සීනියර් කෙනෙක්ගෙන් වුණාත් ජූනියර් කෙනෙක් වුණාත් මම අහනවා. ඔයා මගේ මොකක්ද වැරද්දක් දැක්කද මට තාම මොනවද තිබ්බේ ඉම්ප්‍රූව් කරගන්න. that මම ඒක හැමතිස්සෙම කරනවා. ඒක මම පොඩි කාලේ ඉඳන් ඉස්කෝලේ කාලේ ඉඳන්ම කරනවා. මාව ගොඩක් එක තමයි මම ගොඩක් අයට මාව එපා වෙනවා. මොකද අපි ඉස්සෙල්ලා කතා කරනවා මම හරිද කරනවා මම මොනවද කරනවා වැරදිද කරනවා. ඒක මම හැමතිස්සෙම ඒක කරනවා. හැබැයි ඒකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒක මිනිස්සුත් එක්ක කතා කරනවා තමයි ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. අර ඒකින්ද මට කිසිම ප්‍රශ්නයක් නැහැ. මම රංගන අයියා වුණා හරි කවුරු හරි වුණත් මම අහනවා. මම කියන්නේ මට තැනක මම හිර වුණොත් මේ ක්‍රිකට් පැත්තේ මම තැනක හිර වුණොත් මම අහනවා. එක්ක රංගනයෙන් අහනවා නැත්නම් like I call my school coaches ඒගොල්ලෝ මොනවද දැක්කද කියලා අහන්න like එතකොට ඉගෙන ගන්න. so අර ඒක තියෙනවා ඉතින්. and so yeah so you like before you told us that you missed the chance to get a record like to become the fastest bowler to take 50 fastest Sri Lankan bowler to take 50 test wickets so other than that අයියාගේ නම යටතේ කැමති achievement එකක් එන්න තියනවාද අයියා කැමති එකක් තියනවාද achievement එකක් ගන්න ඉස්සරහට short term goal එකක් තියෙන like I want to be the next year එකේ highest wicket taker and the test championship එකේ highest wicket taker වෙන්න මම කියන්නේ ලොකු ඕනකමක් තියෙනවා and දැන් මට මතක විදිහට මම ඉන්නේ rankings වල test rankings වල 30 something වල
මට ඒක හරියටම දැන් මතක නෑ මොකද මම පල්ලෙහාට ගියා මැචස් ගාපු නැති ඉඳලා මේ බට් ඒකත් මම টপ 10 ඉන්න ගොඩක්ම try කරනවා මේ and long term vision එක මොකක්ද අයියේ long term මගේ තියෙන්නේ ඇත්තටම රංගන අයියාගේ රෙකෝඩ්ස් ටික කඩන්න ඉස්සෙල්ලාම then if I continue to play cricket another like for some time then I'm going to going for the record of 800 wickets. Are you confident about that? Yeah, so but anyone can like if you work hard, like mage like mama believe karana de if you work hard, if you have the passion for that, I think yeah anyone can do it. So if there's a young schoolboy cricketer watching this, what advice would you like to give him to become successful in his career? So first you have to enjoy the game because if you're playing for sake of it ඒක වැඩක් වෙන්නෙම නෑ. ඉතින් වා enjoy කරොත් තමයි ඒකේ result එකකුත් එන්නේ. So and pure hard work වාගේ game එක up කරගන්න, වාගේ skill එක up කරගන්නවා hard working තියෙන්න ඕනේ. ඒක මම believe කරන දේ ඒක තමයි. Like the more you do the more you get. ඒක තමයි මම believe කරන එක. ඉතින් ඒකයි and then you have to like easily give up කරන්න නැතුව you have to like කොහොමයි හෝල් කරන් ඉඳලා ආයි goals වලට යන්න ඕනේ හැමතිස්සෙම ඕන දෙයක life එක ඕන දෙයකට goal එකක් තියෙන්න ඕනේ එතකොට automatically ආයි goal එකට වැඩ කරනවා so මගේ advice එක life එක නිකන් යනවන් වලේ life එක යන්නත් එපා හැමතිස්සෙම ඒක it's either studies or sports or anything ඒ හැමතිස්සෙම goal එකක් තියාගන්න life එක short term goal එකක් and long term goal එතකොට automatically ඔයාම motivate වෙනවා to work for that goal. And you should never stop trying. Yeah, you should never stop trying. Yeah. අපි try කරලා fail වෙන එක හොඳයි try කරන්න නැතුව නිකන් ඉඳලා මේ කිසිම result එකක් නැතුව ඉන්න එක. මොකද එතකොට අඩු ගන්න අපිට experience එකක් හරි තියෙනවා. like එතකොට අපි දන්නවා මේ දේ කරොත් හරියන්නේ නැහැ කියන එක හරි දන්නවා. so අර ඒකින්ද මම කියන්නේ like commit කරා නම් දෙයකට ඒ commit කරලාම ඉන්න and never give up, work hard and enjoy කරන ඕනම දෙයක් enjoy කරන්න. ඒ වෙලාවෙ ඉඳලා ඒ දෙයට focus එක දීලා enjoy කරන්න. like අර multitask කරන්න යන වැඩේ ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි. මොකද එතකොට ඒක enjoy කරන්නෙත් නෑ, අරක enjoy කරන්නෙත් නෑ, කරනවා වගේ ඔක්කොම කරනවා. මම කියන්නේ හැමතිස්සෙම කරන පොඩි දේ වුණත් enjoy කරන්න and ඒක කරන හැම දෙයකම ආදරය කරන්න. එතකොට ඒක automatically ඕන දෙයක් හරි يعني අපි කරන දේ හරියටම වෙනවා. So advice එක දුන්නට thank you very much. So now that marks the end of our program today. So Lasithaya, thank you very much once again for coming here today amidst your busy schedule. And we wish you the best of luck for your future endeavors as well, Aya. Thank you very much, and thank you for having me, and all the best for you guys as well for this project. And yeah, study hard. Yeah, go for it. Thank you very much. Well, like all good things come to an end, we have also reached the end of our program today. But don't forget to stay tuned to TV Royal for more interesting and exciting programs. Thank you for watching and have a great day. अब है सामने इसे छू लूं जरा. I think music අහන්න music මට කියන්න තියෙනවා හිතන්නේ music කියන්නේ මිනිස්සුන්ගේ heal කරන්න පුළුවන් දෙයක්. मर जाऊं या जी लूं जरा.
අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න ටිකක් බයක් තියෙනවා. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝධ රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. එන්වයරන්මන්ට් එකට හොඳයි ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. When you talk about a data breach, what comes to your mind is an external hacker breaching your defenses. But the reality is much different. In fact, 7 out of 10 organizations admit that insider threats are becoming more and more frequent. 62% of insider threats are aimed at exfiltrating data. This means that your corporate secrets are at risk of getting into the wrong hands. For 73% of organizations, user privacy is a concern when it comes to insider threat monitoring. 31% of security specialists estimate the damage of a single successful attack to be between 100,000 to 500,000 US dollars. 3 out of every 5 of these insiders involve employees who are leaving their job. What makes things worse is that these insiders are already within your organization. Since they have privileged access to your resources, the damage that they can bring is much worse, and it's harder to detect them. As an organization, are you ready? COVID-19 වෛරසය මිනිස්සුගේ පෙන්හළුවලට එල්ල කරන ප්‍රතිරෝධය සුළු පටු නොවේ. කොවිඩ් මාරයා පරාජය කළද ඊට මුහුණ දුන් සිරුරේ ප්‍රධානතම අවයවය වූ පෙන්හළු පිළිබඳ පසු විපරමස් සිදු කර. නිසි තත්ත්වාබෝධයක් ලබා ගැනීම සුවපත් ඉදිරි දිවියකට සැබවින්ම ආශිර්වාදයක්. කොවිඩ් වෛරසයට මුහුණ දී සුවපත් වූ සියල්ලන්ගේම පොදු ගැටලුව අනාගත දිවියකට මුහුණ දිය හැකි ආකාරයට තමාගේ පෙනහළු යහපත් තත්ත්වයෙන් පවතිද යන දැන ගැනීමයි. එම දැන ගැනීම කොවිඩ් වෛරසයට මුහුණ දුන් සැමට අතිශය වැදගත් කාරණාවක්.
සැමවිටම ඔබේ සුවසතට මග කියන ලීසන්ස් රෝහල පෙනහළු යුගලයේ නිරවද්‍යතාවය නිශ්චය කරන පහසුකම් සහිත එකම CT ස්කෑන් යන්ත්‍රය හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම රෝහලයි. සිරුරට අවශ්‍ය ඔක්සිජන් උරාගෙන ලේ පිරිසිදු කර දෙන පෙනහල්ල ගසක මූල පද්ධතියක් වගේ. පෙනහැල්ලේ කිසියම් රෝගී වර්ධනයක් ඇත්තම් මේ ආකාරයට ලීසන් රෝහලේ ඇති CT ස්කෑනර් යන්ත්‍රයෙන් නිසි ආකාරයෙන් බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. පෙනහල්ලේ සිදුරු හෝ මොනයම් අතුරු ආන්තරාවක් සිදුවී ඇත්තම් ඒ සියල්ල ඉන් හඳුනාගත හැකියි. සාමාන්‍ය නියුමෝනියා තත්ත්වයකට වඩා කොවිඩ් නියුමෝනියා තත්ත්වයේදී පෙනහළු මතට එල්ලවන බලපෑම ඉතාම ඉහළයි. ඒ නිසාම ඉදිරි දිවියට සුවයෙන් මුහුණ දීමට පෙනහළු යුගලේ නියම තත්ත්වය හඳුනාගෙන සිටීම ඉතාම වැදගත්. සාමාන්‍ය එක්ස්රේ යන්ත්‍රයකින් හෝ CT ස්කෑන් යන්ත්‍රයකින් ලබාගත නොහැකි පෙනහළු යුගලේ ක්‍රියාකාරීත්වය පිළිබඳ LDA දත්ත වාර්තාවක් ලීසන්ස් රෝහලේ පමණක්ම ඇති මෙම CT ස්කෑන් යන්ත්‍රයෙන් ලබා ගැනීමට හැකිවීම සුවිශේෂී කරුණක්. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ පෙනහළු යුගල පිළිබඳව පසු විපරමක් කිරීමට අවශ්‍ය වන්නේ වෛරසය පෙනහළුවලට දැඩි අභියෝගයක් එල්ල කර ඇති නිසයි. ඔබේ පෙනහළු පිරිසිදු වී නිසි සෞඛ්‍ය තත්ත්වයෙන් පවතින්නේද දැන ගැනීම දිවියේ අනාගත සුවසෙතට මහා සවියක්. කොරෝනා ආසාදිතයෙකු සුව වූ පසු පෙනහළු යුගලය පෙර තිබූ යහපත් තත්ත්වයටම පත්වී ඇද්ද යන්න ප්‍රත්‍යක්ෂ කර ගැනීමේ නියත හැකියාව ලීසන්ස් රෝහල සතු ලංකාවේ එකම සුවිශේෂී CT ස්කෑනරය සතුයි. පෙනහළු යුගලේ නිරෝගිමත්දැයි දැනගැනීමට ඇන්ටිජන් හෝ PCR පරීක්ෂණයට වඩා සාර්ථකම ක්‍රමය මෙම CT ස්කෑනරයෙන් ලබා දෙන LDA වාර්තාවයි. ඔබත් ඔබගේ පෙනහළු නිරෝගිමත්දැයි අදම රාගම ලීසන්ස් රෝහලට පැමිණ LDA වාර්තාවක් මගින් තහවුරු කර හෙට දින සුවපත් දිවියකට සතුටින් මුහුණ දෙන්න. ලීසන්ස් හොස්පිටල් සෙනෙහස පිරුණු විශ්වාසය. අයිබෝවන් අපේ දෙයක් ගැන කතා කරන්න අපි සූදානම් වෙන්නේ. අපේ දෙයක් කිව්වහම සාම්ප්‍රදායික නම් නෑ හැබැයි. මොකද අද අපි ඇවිල්ලා ඉන්නේ මේ කතා කරන අපේ දේ ලෝකයේත් එක්ක එහෙම නැත්නම් මේ දියුණු වෙන තාක්ෂණයත් එක්ක කරට කර තරඟ කරන්න පුළුවන් නිෂ්පාදනයක්. ඔබ කවුරුත් ඉතාමත් හොඳින් හඳුනන ඔබ කවුරුත් දැනගන්නට ආශා කරන වේගා ඉනෝවේෂන්. ඔව්. ඒ වේගා මෝටර් රථයේ නිෂ්පාදකයින්. වේගා ඉනෝවේෂන් කර්මාන්තශාලාවට අද අපි ඇවිල්ලා ඉන්නේ. අපිත් එක්ක මේ සාකච්ඡාව ඉදිරියට කරගෙන යන්න එකතු වුණා වේගා ඉනෝවේෂන් අධ්‍යක්ෂකතුමා ආචාර්ය බේෂාන් කුලපාල මහතා. ආයිබෝන් ඔබතුමාට. ආයිබෝන්. අද අපි කරුණු කාරණා රසක් කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. මුලින්ම ඔබ බලා සිටින වේගා මෝටර් රථයෙන් පටන් ගමු. ඇත්තටම ආචාර්ය බේෂාන් මහත්මයාණනි මේ වේගා මෝටර් රථය කුමක්ද? මේ වේගා මෝටර් රථයේ තියෙන සුවිශේෂීතාව කුමක්ද කියන තැනින්ම අපි සාකච්ඡාව පටන් ගමු. පළමුවෙනින්ම ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපි ඔයගොල්ලෝගේ වැඩසටහනට සහභාගී කරගත්තට. ඇත්තටම වේගා කියන්නේ දැන් අවුරුදු 7කට කලින් විතර පටන් ගත්ත ලංකාවෙම මේ ඔයගොල්ලෝ වගේ මේ තරුණ කට්ටියට පෙන්වන්න අවශ්‍ය වුණ ප්‍රොජෙක්ට් එකක්. ලංකාවෙත් මේ වගේ අමුතු දේවල් මේ වගේ වෙන රටවල් වල වගේ වෙන දේවල් ලංකාවෙත් කරන්න පුළුවන් කියන දේ පෙන්වන්න අපිට උවමනා වුණා. ඒ හින්දා තමයි අපි හිතුවේ ඉලෙක්ට්‍රික් සුපර් කාර් එකක් හදමු කියලා. ලංකාවෙම තාක්ෂණය පාවිච්චි කරලා ලංකාවෙම කට්ටිය එකතු කරගෙන පටන් ගත්ත දෙයක්. ඉතින් මේකට මේ ඕගොල්ලෝ වගේ තරුණ පිරිස් ලංකාවේ හැම කොනකින්ම වගේ ඇවිල්ලා තියෙනවා. හැම අධ්‍යාපන මට්ටමකින් හැම විශ්වවිද්‍යාලකින් වගේ එකතු වෙච්ච ළමයි තමයි මෙතන ඉන්නේ. ඉතින් අපිට මං හිතනවා ලොකු ගමනක් යන්න පුළුවන් වුණා ලංකාවෙම දකුණු ආසියාවේ පළවෙනි පාරට ඉලෙක්ට්‍රික් සුපර් කාර් එකක් ලංකාවෙම නිෂ්පාදනය කරන්න. ඇත්තටම අධ්‍යක්ෂතුමනි මේ සුපර් කාර් එකක් කිව්වම ඉලෙක්ට්‍රික් සුපර් කාර් එකක් කිව්වම ඇත්තටම වර්තමාන තරුණ පරම්පරාවේ හීනයක් තමයි මේ සුපර් කාර් එකක් ඉලෙක්ට්‍රික් සුපර් කාර් එකක් ධාවනය කරන්න. දැන් අපි මේක විදේශයකින් ආනයනය කරනවා නම් ඉතාමත් අධික මුදලක් මේ බදු පැටවීම සහ මේ සියලුම කාරණා නිසා අධිකව ඒ සඳහා වියදමක් දරන්නට සිදු වෙනවා පිට රටින් ආනයනය කළ ඉලෙක්ට්‍රික් කාර් එකක් වදිනවා නම්. දැන් ලංකාවේ මේ කාර් එක නිෂ්පාදනය කළාම ඔබතුමා අරමුණු කරන්නේ ඔබතුමා මේ කාර් එක හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ වෙළඳපළට පමණයිද නැත්නම් ගෝලීය වශයෙන් උත් ඔබතුමා මේක ව්‍යාප්ත කරන්නට සැලසුම් සකස් කරලා තියෙනවද මේ පිළිබඳව කොහොමද ඔබතුමාගේ අදහස?
ඇත්තටම මේ වගේ නිෂ්පාදන පටන් ගද්දී කොහොමත් ලංකාවේ තියෙන මේ වෙළඳපොළ පොඩි වැඩි මේ වගේ දේවල් වලට. ඉතින් ලංකාව හොඳ තැනක් තමයි මේ වගේ පටන්ගෙන මේ පයිලට් ප්‍රොජෙක්ට් එකක් වගේ කරලා වැඩේ ඉස්සරහට ගෙනියන්න. හැබැයි ඇත්තටම බිස්නස් එකක් හැටියට ගෙනියනවා නම් දැනට තියෙන ගෝලීය වාතාවරණය අතරතුරදී මේ මුළු ලෝකෙටම විකුණන්න තමයි ප්ලෑන් කරන්න ඕනේ. නැත්නම් ඇත්තටම මේ වගේ දෙයක් ලංකාවේ විතරක් විකුණලා ජය ගන්න හරි අමාරුයි. මොකද අපේ මාකට් එක හරි පොඩි හින්දා. ඉතින් අපි අර අයිලන්ඩ් මෙන්ටැලිටි කියන්නේ අපි දූපතකනේ ඉන්නේ. ඉතින් අපිට අවශ්‍ය දේවල් වෙන රටකින් අපි නැවකින් හරි ප්ලේන් එකකින් හරි ගෙනියන්න ඕනේ. ආයි යවනවා නම් ගෙනියන්න ඕනේ. ඉතින් ඒ වගේ වාර්තාමන් මේ වගේ ක්ලයිමට් එකක් ඇතුලේ තමයි අපි මේ අමාරුවෙන් මේ වැඩි කරගෙන යන්නේ. ඇත්තටම ප්‍රශංසනීය කාරණයක් ශ්‍රී ලංකාව තුළ මේ අපිටත් ඉතාමත් අභිමානයක් ඉලෙක්ට්‍රික් සුපර් කාර් එකක් ශ්‍රී ලංකාවේ නිෂ්පාදනය කිරීම පිළිබඳව. ඔබතුමාගේ ඒ නිෂ්පාදනය මාධ්‍ය තුලින් වාර්තා පළවෙද්දී ඒ පිළිබඳව අපට ඉතාමත් අපූර්ව හැඟීමක් ඇති වුණා. මේ අපේ රටෙත් අපි බලාගෙන ඉන්නා පිට රටවල මේ අපූර්ව වාහන එහෙම නැත්නම් මේ අපූර්ව කාර් නිෂ්පාදනය වෙනවා. ඒ වගේම ඒ රටවල ප්‍රජාව ඒවා පාවිච්චි කරනවා. අපිටත් ඉතාමත් ආඩම්බරයක් ඇති වුණා ඔබතුමාගේ මේ වේගා මෝටර රථයේ දොරට වැඩිමත් සමග අපිටත් හැකියාව තිබිලා තියෙනවා නේද මේ අපූර්ව කාර් රථයක් එහෙම නැත්නම් මෝටර රථයක් නිෂ්පාදනය කරන්න අපිටත් ඉතාමත් ආසන්න දිනයකදීම මේ මෝටර රථයකට හිමිකම් කියන්නට හැකි වේද කියලා. ඒ වගේම අධ්‍යක්ෂතුමනි මේ මෝටර රථයෙන් පස්සේ ඔබතුමාලා ත්‍රිරෝද රථයකට පැමිණෙනවා. මේ ත්‍රිරෝද රථය ගැන පොඩ්ඩක් විස්තර කළොත්. ඔව් ඇත්තටම ත්‍රිරෝද රථය කියන්න කලින් මම පොඩි දෙයක් කියන්නම්. මේ ඕගොල්ලෝ වගේ තරුණ පිරිස් මේක බලද්දී ඕගොල්ලෝ හැමෝම හිතා ගන්න ඕනේ මේ ලංකාවේ මේ කාර් එකක් හැදුවා වගේ තව එක දේවල් හදන්න පුළුවන්. ඒවට මේ තරුණ පිරිස් තමන්ගේ වෙලාව තමන්ගේ හිත යොමු කරොත් එහෙම අපිට ජය ගන්න බැරි දෙයක් නැහැ. ඉතින් අපි පිටරට යන්න බලාගෙන වැඩ කරන්න අවශ්‍ය නැහැ. අපිට මේ රටේම ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකට ඇත්තටම ඕනේ ගොඩක් පැෂනට්වට ගොඩක් ඒකට මහන්සිලා වැඩ කරන පිරිසක්. ඉතින් ඒකත් එක දෙයක්. ත්‍රිරෝද රථය ගැන කියනවා නම් ඇත්තටම අපිට උවමනා වුණා මේ ලංකාවේ මාකට් එකට ලේසියෙන්ම හදන්න පුළුවන් දෙයක් පටන් ගන්න. අපි එතකොට බැලුවා ඇත්තටම ත්‍රිරෝද රථය කියන එක හැමෝම පාවිච්චි කරන දෙයක්. ඒ වුණාට කොළඹ ඉන්න කට්ටිය වැඩිය ත්‍රිරෝද රථවලට කැමැත්තක් නැහැ. මොකද ඒක එළවන විදිහේ තියෙන ප්‍රශ්න හින්දා. නැත්තම් වාහනේ තියෙන ප්‍රශ්නයක් නෙමෙයි. ඉතින් ඇත්තටම වාහනේ පොඩි ප්‍රශ්න තියෙනවා. ඉතින් අපි ඒ ටිකත් හදාගෙන තමයි මේ වාහන ඉස්සරහට ගේන්නේ. මේකේ සේෆ්ටි අතින් මේ වාහනේ ගොඩක්ම ඉස්සරහින් ඉන්නේ ඉන්දියාවෙන් ගේන 3 wheel වලට වඩා. ඊට අමතරව මේක ඉලෙක්ට්‍රික් හින්දා මේකෙන් අධික දුම් පිටවීමක් නැහැ. ඉතින් එන්වයරන්මන්ට් එකට ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි. ඒ වගේම පෙට්‍රල් නැතුව අපි මේකේ සූර්ය කෝෂයක් පවා තියෙනවා. එතකොට සෝලාර් එනර්ජි පාවිච්චි කරලත් මේක යන්න පුළුවන්. එතකොට රටට විදේශ විනිමය ඉතුරු කරගන්න පුළුවන් පෙට්‍රල් ගේන එකෙන්. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා මේකේ වටිනාකමක් එන. ඒ වගේම මේක එළවන ත්‍රිරෝද රථ රියදුරන්ටත් ගොඩක් පහසු වෙනවා මේක පාවිච්චි කරන්න. මොකද මේක IoT අලුත් ටෙක්නොලොජි වගේ දේවල් පාවිච්චි කරලා අපි ගොඩක් මේක ඉස්සරහට ගෙනියපු වාහනයක්. ඉතින් මම හිතනවා අපි මේක එන අවුරුද්දේ මාකට් එකට දාද්දී සෑහෙන්න හොඳ ප්‍රතිචාරයක් ලැබෙයි කියලා. ඇත්තටම ඔබතුමාගේ මේ ප්‍රකාශයේ තිබ්බා හරි අපූර්ව දෙයක්. ඔබට බලාපොරොත්තු තියාගන්න පුළුවන් ඊළඟ වසරේ වේගා නිෂ්පාදනයක් ඔබට හිමි කර ගන්නට ඔබට මිලදී ගන්නට අවස්ථාව ලැබෙන බවට සුබ ආරංචියක් පළ වුණා. අවධානයෙන් ඉන්නේ මේ පිළිබඳවත් ඔබතුමා කිව්වා මේ චාර්ජින් නෙට්වර්ක් එහෙම නැත්නම් මේ සෝලාර් පවර් පාවිච්චි කරනවා කියලා. දැන් ඇත්තටම මේ ලංකාව වගේ රටක මේ චාර්ජින් නෙට්වර්ක් එකක් ස්ථාපිත කරන්න ඇත්තටම ඉලෙක්ට්‍රික් කාර් එකක් පාවිච්චි කරනවා නම් ලංකාවේ චාර්ජින් නෙට්වර්ක් එකක් තියෙන්න ඕනි. ඒක අවිවාදයෙන් පිළිගන්න ඕනි කාරණාවක්. ඔබතුමා මේ වේගා නිෂ්පාදන විද්‍යුත් නිෂ්පාදන ලෙස වෙළඳපළට හඳුන්වලා දෙද්දී ලංකාව පුරා මේ චාර්ජින් නෙට්වර්ක් එකක් එහෙම නැත්නම් ආරෝපණ මධ්‍යස්ථාන ව්‍යාප්ත කරන්න මොන වගේ පියවර දරන් තියෙන්නේ? ඇත්තටම අපි චාර්ජ් නෙට් කියලා අපිට තියෙනවා අපේ චාර්ජින් නෙට්වර්ක් එකක්. ඒක ලංකාවේ ලොකුම චාර්ජින් නෙට්වර්ක් එක දැනට තියෙන. අපිට චාර්ජස් 400ක් විතර ලංකාවේ හයි කරලා තියෙනවා. අපි මේකත් දැන් අවුරුදු 5ක් විතර වෙනවා පටන් ගන්න. ඉතින් අපිට ඒකිනුත් ඕමනා වුණේ මේ ඉලෙක්ට්‍රික් වාහන අපි මාකට් එකට ගෙන්නද්දී ඒ වගේම චාර්ජින් නෙට්වර්ක් එකකුත් ලෑස්ති කරලා තියන්න. එතකොට නැත්තම් වෙන්නේ චාර්ජින් නෙට්වර්ක් එකක් නැතුව මිනිස්සු වාහන ගන්න කැමැත්තක් නැහැ.
වාහන ගන්න කැමති කට්ටියට චාර්ජින් නෙට්වර්ක් එකක් අවශ්‍ය නැහැ. ඉතින් දෙකම අවශ්‍යයි. ඉතින් ඒකට හින්දා තමයි අපි ඒක පටන් ගත්තේ. ඒකෙත් කියන්න ඕනේ අපි ඒකට අවශ්‍ය ඔක්කොම චාර්ජස් එක ලංකාවෙමයි නිපදවන්නේ. අපි දැන් ඒ චාර්ජස් ඉන්දියාවෙත් විකුණන්න පටන් ගන්න තියෙනවා. ඉන්දියාවෙත් අපි හයි කරගෙන යනවා. ඉතින් අපි හිතනවා ඒ චාර්ජින් සයිඩ් එකනොත් අපිට ලොකු ගමනක් ඉදිරියේදී යන්න පුළුවන් වෙයි කියලා. ඔව් දැන් චාර්ජින් පැත්ත කතා කළාට පස්සේ ඊළඟට මේ පරිසර හිතකාමී කියලා වචනයක් ඔබතුමා කිව්වා ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි. දැන් මේ වේගා නිෂ්පාදන සහ විද්‍යුත් ආරෝපණ මෝටර් රථ මේවා පරිසර හිතකාමී කියන සංකල්පයෙන් තමයි නිෂ්පාදනය වෙන්නේ. නමුත් මේවට විශාල ධාරිතාවකින් යුත් බැටරියක් භාවිත කරනවා. මේ විද්‍යුත් කෝෂය භාවිතයෙන් පසු ඔබතුමාලා මේ පරිසරයට මුදාහරිනවද එහෙම නැත්නම් නැවත රීයුස් කරනවද රීසයිකල් කරනවද මොකක්ද ඒ සඳහා ඔබතුමාලා ගන්න ක්‍රියාමාර්ගය? ඇත්තට මේක ගොඩාක්ම වටින ප්‍රශ්නයක්. මොකද විද්‍යුත් වාහන තියනවා වගේ නෙමෙයි ඒකෙන් ඉතුරු වෙන මේ බැටරි ටිකට මොකද කරන්න කියන එක ලොකු ප්‍රශ්නයක්. ඇත්තටම වෙන රටවල් වල තමන් ඒ රටේ රාජ්‍ය අනුග්‍රහයෙන් විධිවිධාන පත් කරලා තියෙනවා මේ ඉලෙක්ට්‍රික් වාහනයක තියෙන බැටරියක් කොහොමද රීසයිකල් කරන්නේ. ඒකට මොකද වෙන්නේ? ඒක ඊට පස්සේ ඒක පරිසරයට අහිතකාරී විදියට කෙමිකල් පිට වෙන්නේ නැති වෙන්න කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් ඇත්තටම මේ ලංකාවෙත් ඒ වගේ විධිවිධාන ඒ වගේ පොලිසිස් අවශ්‍ය වෙනවා මේක කරගෙන යද්දී. ඒ හින්දා අපි බලාපොරොත්තු වෙනවා අපි කතා කරගෙනත් යනවා ලංකාවේ ඒ අමාත්‍යාංශවලටින් මේ වගේ නීති අලුත් නීති ගෙනල්ලා අපිට පුළුවන් වෙයි කියලා මේ බැටරි රීසයිකල් කරන එක කාර්යක්ෂමව සිද්ධ කරන්න. ඔව් ඒක ඉතාමත් සුභාරංචියක්. මොකද මේ පරිසර හිතකාමී කියන සංකල්පයෙන් විද්‍යුත් මෝටර රථ නිෂ්පාදනය කළාට එයිනුත් පරිසරයට අවඩක් වෙනවා නම් ඒක ඉතාමත් නුසුදුසු දෙයක්. නමුත් මෙතුමා කියන විදිහට වේගා නිෂ්පාදකයින් එයටත් ඉතාම සුබදායී පිළිතුරක් ලබා දීලා තියෙනවා. බැටරි නැවත භාවිතයට සහ රීසයිකල් කරන්නට යොමු වෙලා තිබෙනවා. අධ්‍යක්ෂකතුමනි මේ දැන් ලංකාව කියන්නේ විවිධ අදහස් තියෙන පුද්ගලයන් ඉන්න රටක්නේ. දැන් සමාජගත වෙච්ච යම් අදහසක් වෙනස් කරන්න හරි අමාරුයි. මේ ලංකාව තුල විද්‍යුත් මෝටර රථ කියන්නේ ඉතාමත් ප්‍රචලිත දෙයක් නෙවෙයිනේ විදේශ රටවල වගේ. මේ විද්‍යුත් මෝටර රථ ප්‍රචලිත නොවන ලංකාවේ වේගා නිෂ්පාදන ප්‍රචලිත කරන්න ඔබතුමන්ලා ගන්න ක්‍රියාමාර්ග මොනවද? ඔබතුමන්ලාගේ දැක්ම මොන වගේද ලංකාවේ සමාජගත කරන්න විද්‍යුත් මෝටර රථ? ඔව් ඇත්තටම ලංකාවේ වගේ රටක මේ අලුත් දෙයක් හඳුන්වා දෙද්දි තියෙන ප්‍රශ්න කීපයක්ම තියෙනවා. මොකද අපි සමාජයක් හැටියට අලුත් දේවල් වැළඳ ගන්න ටිකක් බයක් තියෙනවා. ඒ වගේම වාහනයක් කියන එක ගොඩක් දෙනෙක් ගන්නේ ඒක මේ ආයි විකුණද්දී හොඳ වටිනාකමක් තියෙයි කියලා. ඉතින් ඒ දෙකම තියෙන්න ඕනේ. අපි ඒ හින්දාම තමයි මේ විද්‍යුත් වාහනවල වටිනාකම දිගටම තියෙන්න පුළුවන් විදිහට ඩිසයින් කරලා තියෙන්නේ. ඒ කියන්නේ අවුරුදු 5කට පස්සේ අලුත් බැටරියක් දැම්මත් 3-wheel රථය ගත්තොත් එහෙම අලුත් බැටරියක් දැම්මත් 3-wheel රථ අයිතිකරුට තාමත් ලක්ෂ 5ක විතර මුදල් ඉතුරුවක් සිද්ධ වෙනවා. ඉතින් මුළු ලෝකෙම ඇත්තටම ඉලෙක්ට්‍රික් වාහන වලට දැන් පරිවර්තනය වෙමින් පවතිනවා. ඉතින් අපි ලංකාව විද්‍යුත් වාහනට කැමතිද නැද්ද කියන එකට වඩා වැදගත් වෙන්නේ වෙන රටවල් වල ඇතුළේ මොනවද නිෂ්පාදනය වෙන්නේ කියලා මොනවද මේ රටට එන්නේ කියලා. ඉතින් ඔක්කොලාටම කැමති හෝ අකමැති වුණත් විද්‍යුත් වාහන වලට මාරු වෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නවත්තන්න වෙන්නේ නැහැ. ඉතින් අපි බලන්නේ ඒ වගේ වාතාවරණයක ඒ වගේ එන්වයරන්මන්ට් එක කොහොමද මේක කරගෙන යන්නේ කියලා. ඔව් අධ්‍යක්ෂකතුමනි ඇත්තටම මේ ඛනිජ තෙල් කියන්නේ හිඟ වෙමින් පවතින සම්පතක්නේ. මිල ඉහළ යනවා ඒ වගේම හිඟතාවයටපත් වෙනවා. මේ නිසා ඇත්තටම අනාගතයේ නුදුරු අනාගතයේදීම විද්‍යුත් මෝටර රථවලට විශාල පෙරලියක් ශ්‍රී ලංකාව තුලත් සිදු කරන්නට හැකියාව ලැබේ. අධ්‍යක්ෂකතුමනි මේ අපි කතා කළානේ මේ මෝටර රථය නිෂ්පාදනය කිරීම සහ ත්‍රිරෝද රථය ලබන වසර වන විට වෙළඳපළට පැමිණෙනවා. මෝටර රථය කොයි කාලෙ විතරද අපිට මිලදී ගන්නට හැකියාව ලැබෙනවා කියලා ඔබතුමා හිතන් ඉන්නේ? අපේ ත්‍රිරෝද රථය නම් අපි එන අවුරුද්දේ මැද ඉඳන් තමයි විකුණන්න බලාපොරොත්තු වෙන්නේ. අපේ EVX සුපකායක අපි තාම විකුණන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි ඒක ඉදිරියට ගෙනියන්න ඉන්වෙස්ටර්ස්ලව හොයනවා. අපිට ඕනේ පිටරටින් එන ආයෝජකයන් වගේම මේ සුපකා හරි මේ ඉලෙක්ට්‍රික් කා සම්බන්ධ එක්ස්පීරියන්ස් එකක් තියෙන ඉන්වෙස්ටර්ස්ලව හොයාගන්න.
මොකද එතකොට අපිට පුළුවන් ලෝක වෙළඳපොළට ඉක්මනින් යන්න. ඉතින් අපි ඒ වගේ කට්ටිය හොයන ගමන් ඉන්නේ. ඒ හොයන ගමන්ම අපි ඒකේ ඒ කාර් එකේ තාම තාක්ෂණික වැඩි දියුණු කරන වැඩපිළිවෙලත් දිගටම කරගෙන යනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී අපිට ඒ කාර් එක මාකට් එකට ගෙනියන්න පුළුවන් තරමේ ඉන්වෙස්ටර්ස්ලව අපි එකතු කරගන්න පුළුවන් වෙයි කියලා. අපි ඉතින් බලමු ඒක කොහොමද වෙන්නේ කියලා. ඔව් ඇත්තටම මේ මෝටර් රථයට නම් තව කල් තියෙනවානේ මාකට් එකට එන්න, වෙළඳපළට එන්න. නමුත් මේ ත්‍රිරෝද රථය ලබන වසරේ මැද භාගයේ වෙළඳපළට එද්දී මෙහි වටිනාකම මොන වගේ වේද? මේ පිට රටින් ආනයනය කරන ත්‍රිරෝද රථ වලට වඩා අඩු මුදලකට ගන්න පුළුවන්ද? නැත්නම් වැඩි මුදලකට ගත්තත් මුදල් ඉතිරි වෙනවද khනිජ තෙල් හා මේ ඉන්ධන භාවිතය තුලින්? මේ පිළිබඳව ඔබතුමාගේ අදහසක් මොකද මිල තීරණය පිළිබඳව? ඔව් ඇත්තටම අපි බලාපොරොත්තු වෙනවා අපේ ත්‍රිරෝද රථය ඉන්දියාවෙන් ගේන අපි හිතමු බජාජ් ත්‍රිරෝද රථයට වඩා අඩු මිලකට විකුණන්න. අපි කිලෝමීටරයකට ගාන බැලුවත් ඉලෙක්ට්‍රික් වලින් යන ත්‍රිරෝද රථයකින් ගොඩාක් ඉතුරුවක් වෙනවා. අපි හිතමුකෝ අවුරුදු 5ක දුරක් අවුරුදු 5ක් පාවිච්චි කරාම තියෙන වටිනාකමේ වෙනස ගැන හිතුවොත් එහෙම පෙට්‍රල් වාහනයකට වඩා අපේ ත්‍රිරෝද රථය ඉලෙක්ට්‍රික් වලින් ඒ කියන්නේ ගෙදර තියෙන ප්ලග් පොයින්ට් එකකින් charge කරලා ඒ හා සමාන දුරකුත් ගිහිල්ලා අවුරුදු 5කට පස්සේ බැටරි එකත් මාරු කරොත් අලුත් බැටරි එකට ඒත් ලක්ෂ 5ක විතර ඉතුරුවක් තියෙනවා. අපි හිතමු ගෙදර ප්ලග් පොයින්ට් එකෙන් නැත්නම් අපි සෝලා වලින් charge කරනවා කියලා. ඒ කියන්නේ ගෙදරක සෝලා තියෙනවා ඒකෙන් charge කරනවා කියලා. එතකොට අවුරුදු 5 ගියාන් පස්සේ රුපියල් මිලියනයක විතර ඉතුරු වීමක් තියෙනවා. රුපියල් මිලියනයක් කියන්නේ ඒ වාහනේ වටිනාකම හා සමාන වගේ ගාණක්. ඉතින් අපි හිතනවා ඒ වගේ මුදල් ඉතිරි කරන්නත් පුළුවන් තත්ත්වයක් තියෙද්දි ගොඩක් අය පෙළඹෙයි කියලා ඉලෙක්ට්‍රික් ත්‍රිරෝද රථයක් ගන්න. ඇත්ත වශයෙන්ම අධ්‍යක්ෂකතුමනි, ඔබටත් අදහසක් තිබෙනවා නම් ත්‍රිරෝද රථයක් මිලදී ගන්න ආරාධනා කරනවා ටිකක් ඉවසන්න. ලබන වසරේ මැද භාගය දක්වා ඔබටත් හැකියාව තිබෙනවා වේගා සමාගමේ නවතම ත්‍රිරෝද රථයකට හිමිකම් කියන්න. ඔබට අධ්‍යක්ෂතුමා සඳහන් කළා වගේ ඉතාමත් පහසු මිලකට වගේම ඉතාමත් විශාල ඉතිරියක් ඔබට ඒ හරහා සිදු කර ගන්නට පුළුවන්. අධ්‍යක්ෂතුමනි, දැන් මේ අපි විදේශ වලින් ආනයනය කරන වාහන එහෙම නැත්නම් දැනට පවතින වාහන වලට වඩා වේගා සමාගම සතු විශේෂතා මොනවද? ඔවුන් වේගා සමාගමේ වාහන වලට තියෙන විශේෂතා සුවිශේෂී හැකියාවන් අනෙක් වාහන වලට සාපේක්ෂව? ඇත්තටම අපි හදපු කිසිම වාහනයක් අපි කියන්නේ නැහැ ලෝකේ අනිත් වාහන වලට වඩා හොඳම එක, ලෝකේ පළවෙනි එක එහෙම කියලා. මං හිතන්නේ මේ නවෝත්පාදන බැලුවම ලංකාවේ මීඩියා එකයි කරන වැරද්දක් තමයි දකින දේ මේ ලෝකේ පළවෙනි එක නැත්තම් ලෝකේ හොඳම එක කියලා නම් කරාන් පස්සේ ඒක ඊට පස්සේ ගෙනියන්න හරි අමාරුයි මාකට් එකට. මොකද ගොඩක් විහිල තලයකින් තියන්නේ. ඊට පස්සේ එතනින් පහළට වැටෙනවා මිසක් උඩට යෑමක් වෙන්නේ නැහැ. ඉතින් අපේ වාහනවලත් අපි එහෙම කවදාක්වත් කියලා නැහැ මේක ලෝකේ හොඳම එක කියලා. ඒ වුණාට අපි වටිනාකම් පැත්තෙන් බැලුවම සාමාන්‍යයෙන් ලොකු වාහන හදන කම්පැනි එකක් රුපියල් ඩොලර් බිලියනයක් විතර වියදම් කරනවා නම් අලුත් වාහනයක් ඩිසයින් කරන්න අපි ඒකෙන් 100.1ක්වත් වියදම් කරන්නේ නැහැ. ඉතින් අපි ඒකෙන් පෙන්눔 කරන්නේ මේ ලංකාවේ තාක්ෂණය දියුණු කරන්න වෙන රටවල් වලට ඇවිල්ලා ආයෝජනය කරන්න ඕමනා නම් මේක නියම තැනක්. මොකද ඒගොල්ලෝ ඒ රටවල් වල වියදම් කරන මුදල් වලින් චූටි ප්‍රමාණයකින් පුළුවන් මේ රටේ ඒ හා සමාන ගමනක් යන්න. ඉතින් අපි ඒක තමයි පෙන්눔 කරන්න හදන්නේ. තව අපි පෙන්눔 කරනවා ඉස්සෙල්ලා කිව්වා වගේ ඕගොල්ලොන් වගේ තරුණ පිරිස් වලටත් මේ වෙන රටවල් වල කරන ලොකු වැඩ මේ රටේ පොඩියට හරි කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපි මේකෙන් ගොඩක්ම ඉගෙන ගන්න ඕන දේ කියලා හිතනවා. ඇත්තටම අපිටත් අනාගතයේ බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් ලංකාවේම නිෂ්පාදනය කළ වේගා නිෂ්පාදිත මෝටර් රථයක් ධාවනය කරන්නට හැකියාව ලැබෙයි කියලා ඒ සුභාරංචියත් එක්ක මේ අධ්‍යක්ෂකතුමනි, අපි මේ වේගා මෝටර් රථයක් මිලදී ගත්තොත් අපිට මේ මිලදී ගැනීමත් එක්ක ලංකාවේ නඩත්තු කටයුතු සිදු කරන්නට අවශ්‍ය දැනුම සහිත පුද්ගලයන් ඉන්නවද? අපි දැන් ආනයනය කරන මෝටර් රථ කාලයක් තිස්සේ ආනයනය කරලා ඒ හා සම්බන්ධ පළපුරුද්ද
අපි නියෝජිතයින් හෝ ඒ අංශ වෙත ලැබිලා තියෙනවා. ඒවා නඩත්තු කිරීමේ කටයුතු දිවයින පුරා සිදු කරගන්න පුළුවන්. නමුත් මේ වේගා මෝටර රථ වෙළඳපළට හඳුන්වා දුන්නට පස්සේ ඒවා නඩත්තු කටයුතු සිදු කරන්න ඔබතුමන්ලා කොහොමද අදහස් කරලා තිබෙන්නේ? ඇත්තටම අපි කතා කරගෙන යනවා මේ ඔය සර්විස් ඇන්ඩ් මේන්ටෙනන්ස් කියන නඩත්තු කරන ඒ කාර්ය කොහොමද කරන්න කියලා බලන්න. ඒකට අවශ්‍ය කට්ටියව අපිට ට්‍රේන් කරන්න සිද්ධ වෙනවා. ඇත්තටම අපි එතකොට අපි බලන්නේ ලංකාවේ තියෙන මේ ආයතනත් එක්ක සම්බන්ධ වෙලා, ඒ කියන්නේ අධ්‍යාපනික ආයතනත් එක්ක සම්බන්ධ වෙලා ඒ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. එතකොට ඒගොල්ලොන් ඒකෙන් ඒ සර්ටිෆිකේට් එක හරි ඩිග්‍රී එක හරි අරන් ආවම ඒගොල්ලොන්ට පුළුවන් මේ වගේ වාහන නඩත්තු කරන කර්මාන්ත වලට එකතු වෙන්න. නැත්නම් එහෙම අලුත් කර්මාන්තයක් පටන් ගන්න. ඉතින් කොහොමත් මුළු ලෝකෙම ඉලෙක්ට්‍රික් වාහන වලට යද්දී කොහොමත් ලංකාවේ මේ ස්කිල් ඩෙවලොප්මන්ට් කියන එක කරන්න ඕනේ. නැත්තම් වෙන්නේ අපිට ඉස්සරහට ගොඩක් ප්‍රශ්නයක් වෙනවා මේ වාහන බලාගන්නේ කොහොමද කියලා. ඒ හින්දා ඒ වැඩේටත් අපි ගොඩක් වෙලාව දානවා ඒකත් කොහොමද හරියට කරන්න කියලා බලන්න. ඒ හරහා මම හිතන්නේ මේ රැකියා අවස්ථාත් බොහෝ ලෙස ව්‍යාප්ත වෙයි ලංකාව තුළ විරැකියාවෙන් පෙළෙන අයටත් ඒ හොඳ අවස්ථාවක් වෙයි අධ්‍යක්ෂතුමනි. මේ කොරෝනා සමය ඉතාමත් උච්චතම අවස්ථාවකට ගියා පසුගිය දිනවල මේ කොරෝනාව බලපෑවේ කොහොමද වේගා සමාගමේ නිෂ්පාදන කටයුතු වලට? එහෙම නැත්නම් වේගා සමාගමේ ඉදිරිය අනාගතය සුබදායි ලෙස වෙනස් වුණාද කොරෝනාත් එක්ක? එහෙම නැත්නම් වේගා සමාගම මීට වඩා ඉක්මනින් Tamanගේ නිෂ්පාදන වෙළඳපළට හඳුන්වා දෙන්නට ගොස් මේ කොරෝනා නිසා පමා කළාද? මේ කොරෝනාව කොහොමද වේගා සමාගමට බලපෑවේ? ඇත්තටම ඒකේ දෙකම තියෙනවා. මං හිතනවා කොරෝනා හින්දා අපිට බැරි වුණා හැමෝම වැඩට ගෙන්න ගන්න. මොකද අපිට ඕනේ මේක කොහොමද අපි වැඩට එනවා නම් කොහොමද ඒක ප්‍රවේශමෙන් සේෆ්ටි අපි වැඩ කරන්නේ කියලා. ඒ වගේම පිටරට ඉඳන් මොනවා හරි අමුද්‍රව්‍ය ගෙන්න ගන්නවා නම් ඒවා වුණත් ගොඩක් ඩිලේ වෙලා තියෙනවා කොරෝනා තියෙන ප්‍රශ්නේ හින්දා. දැන් තියෙන ප්‍රශ්නේ තමයි මේ ෆොරින් කරන්සි එක ඉෂුව එක හින්දා. ඒ කියන්නේ පිටරටින් බඩු ගන්න යද්දි මේ ඩොලර් හින්දා තියෙන ප්‍රමාදකම් හින්දාත් ගොඩක් ප්‍රශ්න වෙලා තියෙනවා. ඒ තමයි මේකේ තියෙන නෙගටිව් සයිඩ් එක. හැබැයි අපි පොසිටිව් සයිඩ් එක අපි මේකේ තියෙන මේ හොඳ පැත්ත බැලුවොත් එහෙම ලංකාවට නිප කියන්නේ ඉවර කරපු භාණ්ඩ කියන්නේ වාහන වගේ දේවල් ගෙන්නන්න නැති හින්දා අපිට දැන් මාකට් එකක් පෙනීගෙන යනවා. ලංකාවෙම දෙයක් හැදුවොත් අපිට එතන කරන්න පුළුවන් කියලා. අනිත් එක තමයි අපි වගේ පොඩි කම්පැනි නෙමෙයි, අපි වගේ වාහන හදන ලොකු කම්පැනි තියෙනවානේ පිටරට. ඒගොල්ලොන්ටත් මේ කොරෝනා හින්දා හදු වෙච්ච බාධක වලින් ඒගොල්ලොත් ස්ලෝ ඩවුන් වෙලා තියෙනවා. ඒගොල්ලොන්ගෙත් වැඩ ගොඩක් හිමීට යන්නේ. ඉතින් අපිට පුළුවන් යන්න ඒ chance එක අරගෙන ලංකාවේ දෙයක් නිපදවනවා නම් ඒක ඉක්මන් කරගන්න පුළුවන් නම් කොහොම හරි අපිටත් අර කොරෝනා ඉවර වෙන්න යද්දී අපිට ඒහා සමාන මේ තාක්ෂණයක් දියුණු කරගන්න පුළුවන් වෙයි කියලා. අපි හැම දෙයකම සුබ පැත්ත දැක්කොත් අපිට ජයග්‍රහණය නියත වෙනවා. මේ මතක් කිරීමත් එක්ක අපි කතා කරන්න බලාපොරොත්තු වෙන තවත් මෙතුමා හඳුන්වා දීපු තවත් පරිසර හිතකාමී එහෙම නැත්නම් තිරසාර දැක්මත් සහිත වැඩසටහන් කිහිපයක්ම තිබෙනවා. ඔබතුමා සඳහන් කළා මීට පෙර අපත් සමග මේ ප්ලාස්ටික් භාවිතය අවම කරන්න ඔබතුමා ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා කියලා. මම පැහැදිලි කරනට වඩා ඔබතුමාගේ වචන වලින්ම මේක පැහැදිලි කළොත් මොන වගේ ක්‍රියාමාර්ගද, කොහොමද මේක සිද්ධ වෙන්නේ? මේ ප්ලාස්ටික් භාවිතය අවම වීම ඔබතුමා කොහොමද සංකල්පයක් ලෙස ක්‍රියාවට නංවලා තියෙන්නේ? ඔව් ඇත්තටම අපි මේ ඉලෙක්ට්‍රික් වාහන ආරෝපණ කරන ඒ භාණ්ඩ නිපදවීමෙන් අපි ඇත්තටම මේ ග්‍රීන් එනර්ජි කියන concept එක තියෙන sector එකේ තමයි ඉන්නේ. ඉතින් අපි බැලුවා ඒකෙන් අපි තව මොනවද ඉදිරියට කරන්න පුළුවන් කියලා. අපි එතකොට Unilever, Kiehl's වගේ කම්පනිත් එක්ක කතා කරගෙන අපි අලුත් නිර්මාණයක් හැටියට අපි ඉදිරිපත් කළා මේ ෂැම්පූ නැත්තම් සබන් නැත්තම් අත හොදන සබන් හරි නාන සබන් වුණත් කොහොමද ඒවයි තියෙන ප්ලාස්ටික් බෝතල් අඩු කරගන්නේ කියලා. ඉතින් අපි දැන් අවුරුද්දක් විතර වෙනවා මේක පයිලට් ටෙස්ට් එක කරලා දැන් ස්ථාන කීපයකම අපේ මේ මැෂින් හයි කරලා තියෙනවා. අපි ඒකට කියන්නේ U-fill මැෂින් එකක් කියලා. එතකොට අපි ප්ලාස්ටික් බෝතලයක් තියෙන ෂැම්පු බෝතලයක් කඩෙන් අරගෙන ගෙදර ගෙනියනවට වඩා අපි බලාපොරොත්තු අපේ නිර්මාණය හරහා අපි කරන්නේ
ගෙදර තියෙන වීදුරු බෝතලයක් ඒ කස්ටම කඩේට අරන් ඇවිල්ලා කඩේ තියෙන මේ යූෆිල් මැෂින් එකෙන් Tamanට අවශ්‍ය විදියට ඒ සබන් ඒකට පුරවගෙන ගෙදර ගෙනියන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් ප්ලාස්ටික් බෝතලයක් ගන්නවට වඩා අඩු ප්‍රමාණයකින් අඩු මුදල් ප්‍රමාණයකින් Tamanට ඒ අවශ්‍ය සබන් ටික ගන්නත් පුළුවන්. ඉතින් ඒකෙන් අපි කටයුතු දෙකක් සිදු කරනවා. එකක් තමයි Tamanට මුදල් ඉතුරු වෙනවා. අනිත් එක තමයි අපි ඉවතලන ප්ලාස්ටික් ප්‍රමාණය අඩු වෙනවා. මේ ප්ලාස්ටික් උයි මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි ග්‍රීන් එනර්ජි ඔක්කොම අන්තිමේදී මුදල් ඉතුරු වෙන්න ඕන කාට හරි. Tamanට මුදල් ඉතුරු වෙන්න ඕනේ. නැත්තම් මේක මේ එන්වයරන්මන්ට් එකට හොඳයි ඒ හින්දා මම හොඳ දෙයක් කරනවා වගේ කියලා කරන්නේ 100ට පොඩි ගාණක්. ඒක විතරක් බලාපොරොත්තු වුණොත් එහෙම ඒකෙන් හම්බ වෙන ඉම්පැක්ට් එක මදි මේ රටක් වෙනස් කරන්න. ඉතින් අපි කොහොමත් කල්පනා කරන්න ඕනේ මේ එකෝ ෆ්‍රෙන්ඩ්ලි කරනවා නම් ඒකෙන් Tamanට ලාභයක් තියෙන්න ඕනේ. ඒ හින්දා එන්වයරන්මන්ට් එකටත් ලාභයක් වෙයි කියලා. ඔව් ඇත්තටම මේ භාණ්ඩයක් වෙළඳපළට හඳුනා දෙද්දී ඒකෙන් පාරිභෝගිකයා ආරක්ෂා වෙන්නත් ඕනි. ඒ වගේම ඒ ඉදිරිපත් කරන නිෂ්පාදකයා ආරක්ෂා වෙන්නත් ඕනි. ඇත්තටම පාරිභෝගිකයා ආරක්ෂා වෙනවා නම් පාරිභෝගිකයාට මුදල් ඉතුරු වෙනවා නම් ඒ නිෂ්පාදනය වෙළඳපළේ රඳා පවතින කාලය ඉතාමත් වැඩි වෙනවා. එහෙමනම් තවත් සංකල්ප කිහිපයක් ගැන කතා කරන්නට අපට අවස්ථාව තිබෙනවා. එතෙක් ටීවී රොයල් සමගින් රැඩිසින් ආරාධනා කරනවා අපි යොමු වෙමු කෙටි විරාමයකට. නැවතත් අපි සුපුරුදු වැඩසටහනත් සමගින් එකතු වෙන්නේ. ස්තුතියි ඔබට රැඳී සිටියාට ටීවී රොයල් සමගින්. අපි කතා කරමින් හිටියේ අද වේගා ඉනෝවේෂන් අධ්‍යක්ෂකතුමාත් සමගින්. අපි කතා කළා වේගා මෝටර රථය ඒ වගේම ත්‍රිරෝද රථය ගැන. අපි වේගා ඉනෝවේෂන් කියලා කිව්වට පස්සේ මේ මෝටර රථ නිෂ්පාදනයවත් ත්‍රිරෝද රථ නිෂ්පාදනයවත් පමණක් නෙවෙයි ඔවුන් අරමුණු කරගන්නේ ඔවුන් ශාස්ත්‍රයන් ගණනාවක ඔවුන්ගේ ක්‍රියාකාරකම් සිදු කරනවා. අධ්‍යක්ෂකතුමනි මේ ඔබතුමන්ලා මෙවන් විශාල සේවාවක් සිදු කරන්න ඔබතුමාලා මෙවන් විශාල ක්ෂේත්‍රයන් ප්‍රමාණයක් ආවරණය කරන්න ඔබතුමාලාගේ කාර්ය මණ්ඩලය ඉතාමත් ශූර පුද්ගලයින් ඉන්න ඕනේ. ඔබතුමාලාගේ කාර්ය මණ්ඩලය ගැන පොඩ්ඩක් හඳුන්වා දුන්නොත්. ඔව් මං හිතන්නේ මේ කිසිම දෙයක් කරන්න බෑ මේ වගේ ටීම් එකක් නැතුව. වේගා ටීම් එක කියන්නේ ගොඩක්ම තරුණ කට්ටියක් එකතු කරගෙන මේ රටේ පුදුම කැක්කුමක් තියෙන කොල්ලෝ කෙල්ලෝ ටිකක් තමයි අපි එකතු කරගෙන තියෙන්නේ. ඒ වගේ පැෂන් එක ඒ වගේ කැක්කුමක් නැත්තම් මං හිතන්නේ මේ වගේ දේවල් කරන්න ගොඩක් අමාරුයි. මොකද ලංකාවේ අලුත් දේවල් කරනවා කියන එක කොහොමත් අමාරු දෙයක්. ඉතින් අපි ගොඩක්ම සතුටුයි. අපි ගොඩක්ම ආඩම්බරයි මේ වගේ කට්ටිය අපිට එකතු කරගෙන මෙච්චර දුරක් යන්න පුළුවන් වෙච්ච එක ගැන. මේ වගේ දේවල් වලට එකතු වෙනකොට එකතු වෙන්න ඕනේ මේ කිසි ප්‍රශ්නයක් ආවත් කොහොම හරි මම ඉස්සරහට යනවා කියලා හිතන කට්ටියක්. අලුත් දේවල් බය නැතුව අලුත් දේවල් කරන්න බය නැතුව වැඩේට පනින්න පුළුවන් කට්ටියක්. මොකද මේ අපි බැලුවොත් එහෙම ලංකාවේ තියෙන සමාජයේ වාතාවරණය ගත්තත් අලුත් දේවල් කරන තැනකට මේ වැඩට යනවා කියන එක මේ දෙමව්පියන් වැඩිය මේ හොඳ දෙයක් හැටියට දකින්නේ නැහැ සමහරක් වෙලාවට. ගොඩක් වෙලාවට ආණ්ඩුවේ රස්සාවක් නැත්තම් ලොකු ප්‍රයිවට් ආයතනයක වැඩට යනවා කිව්වම තමයි ටිකක් නම්බුවක් වගේ තියෙන්නේ. ඉතින් අපි ඒක වෙනස් කරන්න ඕනේ. අපි වෙනස් කරන්න ඕනේ. සම්ප්‍රදාය බිඳින්න තියෙන අකමැත්ත වෙන්නේ නැති ඒ විදිහට මේ දෙමාපියන් තුලින් පිළිඹු වෙන්නේ. අනිවාර්යෙන්. ඔව්. ඉතින් අපි ඒක වෙනස් කරන්න ඕනේ. ඒක වෙනස් කරන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි අලුත් දෙයක් කරලා ඒක මේ සාර්ථක තැනකට ගෙනියන එක. එතකොට කාට වුණත් මේ ලංකාවේ කාට වුණත් පේන්න පටන් ගන්නවා අඩේ මේ වගේ කරනවා නම් ඇත්තටම ලොකු ෆියුචර් එකක් තියෙනවා. ඒ හින්දා ඒවට අපි ඉඩ දෙන්න ඕනේ කියලා. ඉතින් අපි ඒක තමයි මේකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම අපි කාර්යකට එකතු කරගත්ත මේ තරුණ කට්ටිය විවිධ මාධ්‍ය වලින් ඉගෙන ගත්ත කට්ටිය. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික එන්ජිනියරින් වෙන්න පුළුවන්, ඉලෙක්ට්‍රිකල් එන්ජිනියරින්, මෙකැනිකල් එන්ජිනියරින්, සමහරක් අය ඩිසයිනර්ස්ලා. ඉතින් ඒ වගේ විවිධ කණ්ඩායමක් එකතු කරගත්ත හින්දා තමයි මං හිතන්නේ අපිට මේ වගේ විවිධ දේවල් කරන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ ප්‍රේක්ෂකයන්ටත් මම කියන්නේ ඔයගොල්ලොත් එකතු වෙලා මොන හරි දෙයක් කරනවා නම්
එකම වගේ කට්ටියක් එකතු කරගන්නවට වඩා ලොකු මේ chance එකක් තියෙනවා විවිධ කට්ටිය එකතු කර වෙනස් කට්ටිය එකතු කරගත්තොත්. එතකොට තම තමන්ගේ තියෙන අඩුපාඩු අනිත් අයගෙන් පිරෙනවා. ඒ වගේ වුණාම අපිට ජය ගන්න තියෙන පහසුකම ලේසි වෙනවා. එතන ඔබටත් ඉතාමත් වටිනා උපදේශයක් අපේ අධ්‍යක්ෂකතුමා ලබා දුන්නේ. අධ්‍යක්ෂකතුමා ඔබතුමා මේ අපිත් එක්ක සඳහන් කළා ATV මොටෝ බයික් එකක් ගැන. මේ පිළිබඳව පොඩ්ඩක් හඳුන්වා දෙමු. මොකද ඔබතුමාලාගේ නිෂ්පාදන මම හිතන්නේ ගොඩක් අරමුණු කරන්නේ තරුණ ප්‍රජාව. මේ ATV බයික් එකත් තරුණ ප්‍රජාව අරමුණු කරගත්තු නිෂ්පාදනයක් වෙන්නේ නැති අනිවාර්යයෙන්ම මේ පිළිබඳව හඳුන්වා දෙන්න ඔබතුමා කොහොමද? ඇත්තටම ATV එකක් කියන්නේ හැන්ඩල් එකක් තියෙන රෝද 4ක් තියෙන වාහනයක්. මේකේ පෙට්‍රල් මේ වගේ ATVs කියන ඒවා ලෝකේ ගොඩක් තියෙනවා. ලංකාවෙත් තියෙනවා. හැබැයි ඒකේ ඉලෙක්ට්‍රික් වලට නිර්මාණය කරපු වාහන පොඩ්ඩයි තියෙන්නේ මුළු ලෝකෙම බැලුවොත්. ඉතින් මේකේ තියෙන හොඳ දෙයක් තමයි මේවා සාමාන්‍ය පාවිච්චි කරන්නේ එකෝ ටුවරිසම් වලට. ටුවරිස්ට්ලට කැලේ ඇතුලේ මේ වාහනෙන් ගිහිල්ලා රට බලන්න පුළුවන්. ඒ වගේ ඇඩ්වෙන්චර් වලට යන්න පුළුවන්. ඒ කියන්නේ මවුන්ටන් බයික් පදිනවා වගේ ATV පදින්න පුළුවන්. ඉතින් මේවා ඉලෙක්ට්‍රික් වලින් හැදුවම ගොඩාක් මේ පරිසරයට හිතකාමී. මොකද මේ කැලේ ඇස්සේ යද්දී දුම නැහැ. ඒ වගේම සද්දේ නැහැ. ඉතින් දැන් අපි යාල යමුකෝ. යාල ගියොත් එහෙම ඩීසල් වාහන පොලිමට ගොඩ ගහලානේ තියෙන්නේ. සතෙක් දැක්කම එතන වාහන 50ක් විතර එකතු වෙනවා. බලන්නකෝ ඒකේ කිසිම මේ කැලේක යනවා කියන ගතියක් එන්නේ නැහැ. ඉතින් මේවා ඔක්කොම අපි දවසක ඉලෙක්ට්‍රික් වලට පරිවර්තනය කරන්න ඕනේ. එහෙම කරොත් තමයි අපිට මේක මේ ටුවරිසම් කියන රටෙත් අපිට ගොඩක් ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් අපි ඒක බලාපොරොත්තු වෙනවා. ඇත්තටම මේ ATVs මේ ඇඩ්වෙන්චර් වලට විතරක් නෙමෙයි ඒවා කෘෂිකර්මයටත් භාවිතා කරනවා වෙන රටවල් වල. අමාරුවෙන් යන්න පුළුවන් තැන්වල කරන වගා කටයුතු වලදී ඒවට මේ අපි දැන් ලෑන්ඩ් මාස්ටර් එක ගත්තොත් ඒකට එක එක හයි කරන්න පුළුවන් වගේ වතුර පොම්ප නගුලක් වගේ හයි කරන්න පුළුවන් වගේ ATV එකටත් පුළුවන් වතුර පොම්ප ජෙනරේටර් නගුලවල් ගල් ගස් අදින්න පුළුවන් ලනු දාලා පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේ ගොඩාක් දේවල් වලට මේ වාහනේ පාවිච්චි කරන්න පුළුවන්. එතන ඔබතුමා සඳහන් කළා වගේ මේ ATV කියන එක සාමාන්‍ය දුෂ්කර වැඩවලට යොදාගන්නේ. අපිට මේක මේ විද්‍යුත් වශයෙන් ඉපදෙව්වට පස්සේ ආරෝපණය කරද්දී යම්කිසි අභියෝගයක් මතුවෙනවා. මේ අභියෝගය ඔබතුමාලා කොහොමද ජයගත්තේ? ඔව් ඇත්තටම අපිට තියෙන එක ප්‍රශ්නයක් තමයි මේක දැන් කැලෑවක් ඇතුලේ පාවිච්චි කරනවා නම් කොහොමද ආරෝපණ කටයුතු වෙන්නේ කියලා. අපි මේ සෝලා භාවිතා කරලා කරන ආරෝපණ මධ්‍යස්ථානත් අපි හදාගෙන යනවා. අපි නුවර ඒ වගේ එකක් අපි දැන් ටෙස්ට් කරමින් පවතිනවා. එතකොට අපි බලාපොරොත්තු වෙනවා සූර්ය බලයෙන් සූර්ය කෝෂවලට මේ විද්‍යුත් ශක්තිය ස්ටෝරේජ් එකක් හැටියට පාවිච්චි කරලා ඊට පස්සේ ඒකෙන් අපි වාහනය ආරෝපණය කරන්න පුළුවන් හැකියාව ලබා දෙන්න. ඉතින් මේ වගේ දේවල් වලට මේ රට ඉස්සරහට යන්න වෙනවා. ඉතින් ඒවට අපි ආයෝජකයන් හොයනවා. මේ වගේ වාහන තව මිනිස්සුන් පාවිච්චි කරන්න පටන් ගන්නෙත් ඒ වගේ ආරෝපණ මධ්‍යස්ථාන තියෙනවා නම් ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි අවුරුදු 2-3 ඇතුළත මේවා පාවිච්චි කරන්න පටන් ගද්දී ඒවට අවශ්‍ය ආරෝපණ මධ්‍යස්ථානත් කොහොම හරි මේ රටේම හදලා ඒවා සවි කරන්න. ඔව් අපි විද්‍යුත් වාහන නිෂ්පාදනය පිළිබඳව දීර්ඝ වශයෙන් සාකච්ඡා කළා. ඒ වගේම මේ ප්ලාස්ටික් භාවිතය අඩු කිරීමේ සංකල්පයකුත් ඔබතුමාගෙන් අපිට නිරූපණය වුණා. ඒ පිළිබඳව අපි සාකච්ඡා කළා. ඒ වගේම ඔබතුමා මේ වගා කටයුත්තකට පෙළඹිලා තියෙනවා කියලා අපිට දැනගන්නට ලැබුණා. අපූර්ව වගාවක් මේ ඉඩකඩ ඉතුරු කරගන්නට ඔබටත් එම වගා ක්‍රමය අනුගමනය කරන්න පුළුවන්. ඒ පිළිබඳවත් ඔබතුමාම සඳහන් කරනවා නම් මං හිතන්නේ හොඳයි. ඔව් අපි වේගා ආයතනය තුලින් අපි තව නිර්මාණයක් කරනවා AI Grow කියලා අපේ කම්පැනි එකකින්. අපි කොහොමද මේ කෘෂිකර්මාන්තය වැඩි දියුණු කරන්නේ ඒකට අවශ්‍ය උපකරණ කොහොමද නිර්මාණය කරන්නේ කියලා. ඉතින් මේ දැනට ලෝකේ ලංකාවේ තියෙනවා ලෝකේ ගොඩක් පාවිච්චි වෙනවා මේ හයිඩ්‍රොෆොනික්ස් කියන විදිහට කෘෂිකර්මාන්තය කරන්න. ඒ කියන්නේ ඒකේ ඒ වගාවට පස් භාවිතා කරන්නේ නැහැ. පස් භාවිතා නොකර කෙලින්ම ජලය නැත්තම් ඒ පෝර ගසට ලබා දෙන්න ක්‍රමයක් තමයි හයිඩ්‍රොෆොනික්ස් කියන්නේ. ඉතින් මේ හයිඩ්‍රොෆොනික්ස් ක්‍රමවේදයේ යටතේ අපිට පුළුවන් සලාද කොළ අපි ගත්තොත් එහෙම සලාද කොළ වගා කරන්න.
තක්කාලි බෙල් පෙපර් පිපිඤ්ඤා බක් චොයි වගේ ಜಾති ගොඩාක් වගා කරන්න පුළුවන් හයිඩ්‍රොෆොනික්ස් ඇතුලින්. ඉතින් අපේ මේ අපි හදලා තියෙන මේ ටෙක්නොලොජි වලින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට ග්‍රීන් හවුස් එකක් ඇතුලේ වගා කරනවා නම් ඒකෙන් කොහොමද උපරිම මේ අවුට්පුට් එකක් ගන්නෙ උපරිම පළදාවක් ගන්නෙ කොහොමද කියලා. ඉතින් මේ අපිට ගොඩක් පේනීගෙන යනවා මේ වගේ කෘෂි කර්මාන්ත වලට ලංකාවේ පෙළඹෙන්නේ මේ අර ට්‍රැඩිෂනල් ෆාමර්ස්ලා, ඒ කියන්නේ ගොඩක් කල් මේ කෘෂි කර්මාන්තයේ යෙදිච්ච අය නෙමෙයි, මේ අලුතෙන් කෘෂි කර්මාන්තයට එකතු වෙන අය. ඉතින් මම හිතනවා ඒක අපිට හොඳ දෙයක් හැටියට අපි දකින්නේ. මොකද මේ ලංකාවේ කෘෂි කර්මාන්තයේ ඉදිරියට ගෙනියන්න ඕන නම් අලුත් කට්ටිය එකට එන්න වෙනවා. ඇවිල්ලා කොහොමද අපි ඒකේ නියදන ඔක්කොලාටම කොහොමද හොඳ රැකියාවක්, හොඳ පඩියක් ගන්න පුළුවන් රැකියාවක් ලබා දෙන්නේ කියලා. මොකද අපි දැන් බැලුවොත් එහෙම මේ වගා කටයුතු කරන ගොවිත් තැන් කරන මහත්වරු තමයි අඩුවෙන්ම ලාභයක් ලබන්නේ. ඒගොල්ලොන්ට එක වැස්සක් එක නියඟයක් ඇති වුණත් ඇති මුළු අවුරුද්දෙම පාඩුවක් ලබන්නේ. ඉතින් අපි ඒක වෙනස් කරන්න ඕනේ. මොකද අපි හැමදාම අපි කොළඹ ඉඳගෙන හැමදාම අපි කන බොන දේවල් වලටින් ඒක හදන මිනිස්සයාට රුපියලක්වත් හම්බ වෙන්නේ නැති අවස්ථාවක් තියෙනවා නම් ඒක ලොකු වැරද්දක්. ඉතින් අපි ඒකත් මේක හරහා මාරු කරන්න තමයි අපිට අවශ්‍යතාවය තියෙන්නේ. ඔව් දැන් සාම්ප්‍රදායික ගොවිතැන කිව්වහම මේ තරුණ ව්‍යවසායකයා කැමති නැහැනේ සාම්ප්‍රදායිකව මේ මඩේ බැහැගෙන මේ කුඹුරු කොටලා එකෙන් සුළු අසන්නක් ලබලා සුළු ලාභයක් ලබන්න. ඔබතුමන්ලාගේ සංකල්පය මේ තරුණ ව්‍යවසායකයාට ගෙන යන එක ඉතාමත් හොඳයි. ඔබතුමන්ලා කොහොමද මේ තරුණ ව්‍යවසායකයන්ට යථාකාලීනව මේ දේ ගෙන යන්න කටයුතු කරන්නේ? ඔව් එතන ඇත්තනම ලොකු ගැප් එකක් තියෙනවා, ලොකු චැලෙන්ජ් එකක් තියෙනවා. කොහොමද මේ තරුණ කට්ටියව කෘෂි කර්මාන්තයට ආයිත් අපි යොමු කරගන්නේ කියලා. මොකද අපි බැලුවොත් එහෙම සමහර දෙමව්පියන් හිතාමතා කියනවා නෙමෙයි, උනාට පාඩම් කරන්න නැති ළමයිට කියනවා ඔහොම ගියොත් එහෙම උඹට කුඹුර කොටන්න වෙනවා කියලා. ඉතින් අපි ඒක අපි පොඩි කාලේ ඉඳන් සමහරක් අයට අපි මේක නිකන් අඩුපාඩුවක් විදිහට තමයි පෙන්눔 කරලා තියෙන්නේ. අපි ඒක වෙනස් කරන්න ඕන. අපි බැලුවොත් එහෙම ඊශ්‍රායලය නැත්තම් නෙදර්ලන්තය වගේ රටවල්, ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල මේ කෘෂි කර්මාන්තය කියන එක මේ ඉංජිනේරු දොස්තරවරු මේ ලෝයර්ලට වඩා හොඳ එකක්. මොකද ඒවයින් ගොඩක් ලාභ ලබන්න පුළුවන්. ඒකෙන් ගොඩක් රටට සේවයක් වෙනවා. අලුත් තාක්ෂණය පාවිච්චි කරනවා. ඉතින් ලංකාවේ අපිට ඕනේ යන්න ඒ වගේ අලුත් යුගයක් පටන් ගන්න. මොකද එහෙම නැතුව අපිට මං හිතන්නේ කවදාක්වත් බෑ මේ කෘෂි කර්මය නගා සිටවන්න කියන එක කරන්න. මේ දැනට තියෙන කට්ටියටම පෝර ටික දිනනවා හරි මොනවා හරි කරලා ඒක කවදාක්වත් ඉස්සරහට යන්න බෑ. ඉතින් අපි බලන්නේ අපි මේ රජයක් වශයෙන් හෝ ආණ්ඩුවකින් හෝ යම්කිසි මේකට උත්තරයක් දෙනවට වඩා කොහොමද අපි මේ රටේ පුරවැසියන් හැටියට, මේ රටේ තාක්ෂණය දියුණු කරන ඉංජිනේරුවන් හැටියට අපි කොහොමද මේ වගේ උත්තර මේ අපේ රටට ගේන්නේ කියලා. ඔව් මේ සම්ප්‍රදාය බිඳිනවා කියන එකත් හරි අමාරුයිනේ. සම්ප්‍රදාය හොඳ විදිහට බිඳින්න පුළුවන් නම් මේ සම්ප්‍රදායෙම මුල් බැහැගෙන ඉන්නේ නැතුව අපිට අලුත් දෙයකට අත තියන්න පුළුවන් නම් ඒක හරිම වටිනවා. ඒ වගේම තමයි අපි යමක් නිසි තැනින් අල්ලගත්තොත් ඒ දෙයින් අපිට ජයග්‍රහණය කරා යන්න පුළුවන්. වේග සමාගම ඇත්තටම මේ සම්ප්‍රදාය තුල ගිලිලා ඉන්නේ නැතුව සම්ප්‍රදායෙන් පිටතට ඇවිල්ලා නවීන ලෝකයේත් එක්ක ගනුදෙනු කරන සමාගමක්. ඔව් ඇත්තටම අපි පළවෙනි පටන් ගත්ත දවසේ ඉඳන්ම අපි ගොඩක් මේ සාම්ප්‍රදාය කියන එක අභියෝගයට ගත්තා. ඒක අපි චැලෙන්ජ් කරා. මේක මේ විදිහටම කරොත් එහෙම අපිට අපේ තරුණ පරම්පරාවට ලොකු ගමනක් යන්න වෙන්නේ නැහැ. ඒගොල්ලොත් ඉතින් එන්න පිටරට යන එක තමයි බලන්නේ කියලා. ඉතින් මේ වගේ වැඩ පටන් ගද්දි ගොඩාක් කට්ටිය මේකට විරුද්ධව කතා කරයි. මේකට විරුද්ධව එක සෝෂල් මීඩියා එක හරි කොහොම හරි ගොඩක් ලැජ්ජාවට සමච්චලයට පත් කරන්න පුරුදු වෙනවා. ඉතින් අපි ඒකෙන් අපේ මේ හිත් කඩා ගන්න නැතුව අපි ඒකෙන් තවත් ධෛර්යමත් වෙන්න ඕනේ මේ කොහොමද අපි ඒක ඉස්සරහට ගෙනියන්නේ කියලා. ඇත්තටම වේගකාරක හදන්න පටන් ගද්දී ගොඩක් අය කිව්ව දෙයක් තමයි ඇයි මේ සුපකාරක ලංකාවේ හදන්නේ කියලා අපිට ගොඩාක් ප්‍රශ්න ඉස්සරහට ගෙනාවා. අපි ඒවට මුහුණ දීලා අපි ඊට පස්සේ කිව්වා ලංකාවේ ඉඳන් මේ වගේ බොරු කයිකාරු ගහන ගොඩක් කට්ටිය ඉන්නවා.
කොහොමද අපි මේ ෆෙරාරි එකක් ලැම්බෝගිනි එකක් ලංකාවේ හදන්නේ කියලා. අපි දැන් හදලා පෙන්නලා තියෙනවා. අපි ඒක තව ඉස්සරහට යන්න තියෙනවා. ඒක ඇත්ත. ඒ වගේම තමයි දැන් 3 wheeler එකක් හැදුවාම කට්ටිය කියනවා අයි 3 wheeler එකක් හදන්න කියලා. ඉතින් අර දවස්වල කියනවා ෆෙරාරි එක නැතුව 3 wheeler එකක් හදන්න කියලා. දැන් කියනවා 3 wheeler නැතුව පොඩි කාර්යයක් හදන්න කියලා. ඉතින් මේ වගේ දේවල් මේ වගේ දේවල් කොයි දේ හදන්න ගියත් මිනිස්සුන්ගෙන් අහගන්න වෙනවා සමහරක් මිනිස්සුන්ගෙන්. ඒවයින් පසුබස්න දෙයක් නැහැ. ඒවයින් තවත් ධෛර්යමත් වෙන්න ඕනේ. තරුණ පිරිස් වලට පුළුවන් වෙන්න ඕනේ ඒ වගේ දේවල් ලොකුවට හිතට ගන්න නැතුව මේ තමන් කරන වැඩේ හරි කියලා හිතනවා නම් ඒක ඉදිරියට කරගෙන යන්න. ඔබතුමා මේ වේගා ඉනෝවේෂන් සමාගමේ අධ්‍යක්ෂකවරයා ලෙස වෘත්තීමය වශයෙන් නිලලා හිටියට මම දැක දෙයක් තමයි ඔබතුමන්ලා මේ වෘත්තීය තමයි ජීවිතය කරගෙන තියෙන්නේ. ඔබතුමාට මේ වේගා ඉනෝවේෂන් එක තියෙන අමතක නොවන සිදුවීමක් තියෙනවද? ඇත්තටම ඒ කතාවත් ඇත්ත කියලා හිතෙනවා. අපි මේ ටීම් එකේ ටීම් වේගා කියන කට්ටිය එකතු වෙලා වැඩ කරද්දී ඒක ඇත්තටම මේ රස්සාවක් හරි වෘත්තියක් වගේ අපි දකින්නේ නැහැ. අපි ඇත්තටම මේ ගොඩක්ම සුහද යාළුවෝ ටිකක් එකතු වෙලා මේ රට ඉස්සරහට ගෙනියන්න පුළුවන් දේවල් නිර්මාණය කරන තැනක් හැටියට තමයි අපි දකින්නේ. ඉතින් ඒ වගේ තැනක මේ මට මේක මම මේකේ තියෙන මගේ රෙස්පොන්සිබිලිටි එක පැත්තෙන් බැලුවම මේ වගේ තරුණ පිරිස් ඇවිල්ලා මේ වගේ අමුතු දේවල් කරලා මේ කාර් එක එහෙම පාරට දාලා යද්දි ලොකු ආඩම්බරයක් දැනෙනවා මේ වගේ තරුණ පිරිසක් එකතු කරගෙන අපිට මෙච්චර දෙයක් කරගන්න පුළුවන් වුණා කියලා. ඉතින් ඒ වගේ අවස්ථා නම් බොහෝමත් තියෙනවා. මං හිතන්නේ අපි වාහනේ ජිනීවා වලට ගෙනහිල්ලා එතන අපි වාහනේ ඔක්කොම ලෑස්ති කරලා මුළු ලෝකෙටම පෙන්වන්න හදපු අවස්ථාව ගොඩක්ම මං හිතන්නේ හිතට වැදිච්ච දවසක්. මොකද මේ රටක් හැටියටත් ඒක අපි දකිනවා ලොකු පිම්මක් පැනපු මොහොතක් කියලා. අපේ අවාසනාවට මේ කොවිඩ් හින්දා ඒ ජිනීවා ෂෝ එක කැන්සල් වුණත් අපි හිතනවා මේ අපිට ඒ තරම් හරි දුර යන්න පුළුවන් වෙච්ච එක ලොකු නම්බුවක් කියලා. ඇත්තටම අපි මේ පොඩි බීජයක් පැල කරලා ඒකෙන් එක දැල්ලක් එද්දි ඒකෙන් ඵලයක් අපි කද්දි අපිට හරි අපූර්ව හැඟීමක් එනවානේ, හරි අපූර්ව සතුටක් එනවා. ඉතින් තමන්ගේ සම්පූර්ණ කාලය වැය කළා තමන් යම්කිසි නිෂ්පාදනයක් කළා මේ නිෂ්පාදනයේ සාර්ථක වෙලා තියෙනවා දකිද්දි කොයිතරම්නම් සතුටක් දැනෙනවද? ඇත්තටම අධ්‍යක්ෂතුමනි මේ අපි අවසාන වශයෙන් ඔබතුමාගෙන් අහන්නේ මේ අභියෝග කියන දේ ඕනිම කෙනෙකුට එනවානේ අපි කලින් කතා කළා වගේ. ඔබතුමාගේ ජීවිත කාලය තුල මේ වේගා සමග ගත කරපු ජීවිත කාලය තුල ඔබගේ කම්පැනි එකට එහෙම නැත්නම් මේ තාක්ෂණික වශයෙන් හෝ වේවා එහෙම නැත්නම් සමාජීය වශයෙන් හෝ වේවා ඇති වෙලා තියෙන ප්‍රබලම අභියෝගය සහ ඒක ජයගත්තු විදිහ ගැන අපි අදහසක් ඉදිරිපත් කරමු. මොකද අපේ ප්‍රේක්ෂකයින්ටත් ඔවුන්ගේ අභියෝග ජය ගන්නට හොඳ පූර්වාදර්ශයක් සපයන්න. ඔව් ඇත්තටම මේ පහුගිය අවුරුදු 7 තුල වේගා එක හරහා වෙච්ච අභියෝග නම් අනන්තයි. ඒකෙන් ගොඩක්ම මං හිතන්නේ අපිට මුල් අවුරුදු 2-3ේදී මේ අපි හදපු තාක්ෂණය වාහනයට හයි කරලා ඒක ටෙස්ට් කරන ගානට ගෙනියන්න අපිට ගොඩාක් බාධක තිබුණා. මොකද අපිට ඒ දවස්වල ඒකට අවශ්‍ය ඔක්කොම එක්ස්පර්ටීස් එක අපි ගාව තිබුණේ නැහැ. ඉතින් අපි ඒක ගොඩක් අපිට රීසර්ච් කරලා අපිට ඉගෙන ගන්න වුණා මේ කොහොමද මේක මේ ලෙවල් එකට කරන්න කියලා. ඉතින් පළවෙනි අවුරුදු 2-3 මං හිතන්නේ අපිට ගොඩාක් අභියෝග තිබුණා මේ වාහනය 0 ඉඳන් 100ට පැයට කිලෝමීටර් 100ට තප්පර 3.1කට ගේන්න යද්දි තිබිච්ච අභියෝග හැම තිස්සෙම ටෙස්ට් කරද්දි මොකක් හරි කෑල්ලක් පිච්චෙනවා නැත්නම් එහෙන් මොකක් හරි ප්‍රශ්නයක් වෙනවා. ඉතින් අපි ඒ අවස්ථාවවලදී නම් අපි ගොඩක්ම මහන්සි වෙන්න සිද්ධ වුණා මේක අපි කොහොම හරි කරනවා කියලා. ඉතින් ඒ මුල් අවදිය මං හිතන්නේ මට විතරක් නෙමෙයි ඒකට සහභාගී වෙච්ච ගොඩක් අයට සෑහෙන අභියෝගාත්මක සම්දිස්ථානයක්. ඉතින් අපි ඔක්කොලාම එකතු වෙලා පුදුම විදියට අපි වෙලාව දාන්න වුණා මේ ඒකෙන් ජය ගන්න. ඉතින් ඒ වගේම තමයි මං හිතන්නේ මේ හැමෝන්ටම මොන දේ තිබුණත් සමහරක් අයට
මේ අලුත් දේවල් හදන්න නෙමෙයි පවුල්වල ප්‍රශ්න හින්දාත් ගොඩක් අභියෝග එනවා. ගොඩක් තරුණ පිරිස් මම දන්නවා මං ඉස්කෝලවල් වලට ගිහින් කතා කරනකොට මම දන්නවා ඒගොල්ලොන්ට මේ අභියෝග වලින් ජය ගන්න කිසිම හැකියාවක් නැහැ කියලා කවුරුත් උදව් කරන්නේ නැහැ කියලා ගොඩක්ම ප්‍රශ්න වලට මුහුණ දීලා මේ තමන්ගේ මානසික සෞඛ්‍ය පවා නැති කරගන්න අමාරු වෙන ළමයි ජීවිතය පවා නැති කරගන්න හදන ළමයි මං කතා කරලා තියෙනවා. ඉතින් ඇයටත් කියන්නේ හැම දෙයකටම මොකක් හරි උත්තරයක් තියෙනවා. ඒ හින්දා කවුරුත් නැහැ කියලා හිතන්න එපා කවදාවත්. උදව් ගන්න ඕන නම් ගොඩක් අය ඉන්නවා. කතා කරන්න ඕන නම් ගොඩක් අය ඉන්නවා. ඉතින් පසුබසින් නැතුව හැම දෙයකට මුහුණ දෙන්න ඕනේ. මොකද ලෝකේ කොහෙ ගියත් මං හිතන්නේ ප්‍රශ්න කියන එක ඉවරයක් වෙන්නේ නැහැ. ඒ හින්දා අපි බලන්න ඕනේ ඒවත් මේවා කරගෙන තමන්ගේ පෞල් ජීවිතයත් හොඳට ගෙනහිල්ලා ළමයි හැටියට බලනවා නම් ඒ ඉගෙනුම් කටයුතු නැත්තම් ඒ කරන ක්‍රියාවලියන් ඒ හරි විදියට කරගෙන කොහොමද මේ හොඳ පුරවැසියන් බවට පත් වෙන්නේ කියලා. ඔව් මේ අපිට ජීවිතේ කාලය තුළ ඔබතුමා කිව්වා වගේ ප්‍රශ්න එනවනේ. මේ ප්‍රශ්න වලට උත්තර අපි ළඟට එනකන් ඉන්නේ නැතුව අපි උත්තර හොයාගෙන ගියොත් ඒ ප්‍රශ්න වලට අනිවාර්යෙන්ම උත්තර තියෙනවා. ඒ වගේම තමයි ඔබ කවුරුත් දන්න කතාවක් තෝමස් අල්වා එඩිසන්ගේ. එතුමන් 999 වතාවක් වරද්දගත්තට එතුමන් හිතුවේ නෑ ඒ Tamanට වැරදුනා කියලා. එතුමන් කිව්වේ Taman 990 වතාවක් ඉගෙන ගත්තා කියලා. මේ වේගා නිෂ්පාදන අන්නේ තෝමස් අල්වා එඩිසන් මහතාගේ ආදර්ශය පූර්වාදර්ශයක් කරගනිමින් Tamanගේ නිෂ්පාදන අභියෝග ජය ගනිමින් ඉදිරියට ගෙන යන්නට කටයුතු කරන සමාගමක්. ඔබතුමාට වේගා ඉනෝවේෂන් සමාගමේ අධ්‍යක්ෂකවරයා ලෙස අවසාන වශයෙන් සමාජගත කරන්න තියෙන පණිවිඩය මොකක්ද? ඇත්තටම මම හරි කැමතියි ඔයගොල්ලෝ වගේ මේ තරුණ පිරිස් වලට කතා කරන්න. මම කැමතිම දෙයක් තමයි ඒක. මොකද මම හිතනවා මේ රටේ අනාගතය තියෙන්නේ මේ තරුණ කට්ටියගේ අත උඩ. ඒගොල්ලොන්ට තමයි මේ රටේ හොඳම අයිඩියාස් ටික තියෙන්නේ. ඒගොල්ලොන්ට තමයි මේ රට කොහෙද යන්න ඕන කියලා හොඳම හැඟීමක් තියෙන්නේ. ඉතින් අපි ඒගොල්ලොන්ට තමයි අවස්ථාව දෙන්න ඕනේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ තරුණ පිරිස් වලින් නිදහස් අධ්‍යාපනයෙන් උඩට ඇවිල්ලා මේ වගේ තියෙන අපේ තියෙන රටේ තියෙන මේ රිසෝසස් වලින් උඩට ආපු ළමයි මේ පිට රටට දුවන්න හදන්නේ නැතුව මේ රටේම අපි යමක් දෙයක් කරලා මේ රට අපි තව තැනකට ගේන්න ඕන කියලා. මම හිතන්නේ නැහැ අපි මේ රට සිංගප්පූරුව කරන්න ඕන කියලා. මොකද මේ සිංගප්පූරුවට වඩා අපිට දෙයක් කරන්න පුළුවන්. අපිට ඕනේ මේ ලංකාව හැටියට ඉදිරියට ගෙනියන්න. ඉතින් ඒකට තමයි තරුණ පිරිස් අවශ්‍ය. ඉතින් මම ගොඩක් කැමතියි මේ වැඩසටහනට මාව සහභාගී කරගත්තට. මම හිතනවා මේ වේගයක එක එක්සාම්පල් එකක් හැටියට හිතලා මේ වගේ 1000ක් දේවල් පොකුරු අපි හදමු. අපි මේ තරුණ පිරිස් එකතු කරගෙන මේ වගේ කම්පැනි පොකුරු හදමු. එතකොට මේ රටට ගෙනියන්න බැරි ගමනක් නැහැ. අපි යන්නේ ගමන යන්න පුළුවන් නම් මම ගොඩක්ම සතුටු වෙනවා. ඔබටත් එම සංකල්පයේ කොටස්කරුවෙක් වන්නට ආරාධනා කරමින් ඔබතුමන්ට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා වේගා ඉනෝවේෂන් සමාගමේ අධ්‍යක්ෂකවරයා ආචාර්ය බේෂාන් කුලපාල මහතාට එතුමාගේ වටිනා කාලය රාජික විද්‍යාලයේ අප වෙනුවෙන් කැපකිරීම පිළිබඳව ඔබතුමාට බෙහෙවින්ම ස්තුතියි අපත් සමගින් සම්බන්ධ වුණාට. එසේනම් ඔබ සැමට ප්‍රාර්ථනා කරන්නම් සුවදායි දිවියක්. ඔබ සැමට සුබ දවසක්. සිතුම් හරිනේ අවුලක් නැහැ නේ. වැඩි හොඳයි. What are you? Over a horizon of more than 150 years, Aitken Spence has expanded its presence across the globe by engaging in many pioneering projects.
We are the first Sri Lankan company to venture into port management overseas, conducting port efficiency enhancement and strategic investment in the port sector. මන්දාරන්නුවරින් විකුණාමලයට විකුණාමලයෙන් පොළොන්නරුවට පොළොන්නරුවෙන් පස්සේ අද අපි ඇවිල්ලා තින්නේ ගාලු කොටුවට. අපි අඩියුගලම්බු වැඩසටහන සමගින් ඇවිල්ලා තියෙනවා ගාලුපුරවරයට. පොඩ වැස්සරත් අහුණා. කරන්න දෙයක් නැහැ. අපි යන් ඉස්සරහට. හරි. අපිට ප්‍රදීපාගාර ගාවට අපි දැන් ඇවිල්ලා ඉන්නවා. අපිට මේ අංකල්ව හම්බුණා. මේ අංකල් තමයි ප්‍රදීපාගාරේ බලනවා කියන්නේ. අපි අංකල් එක්ක පොඩක් කතා කරලා බලමු කොහොමද කියලා. අංකල් අපිට අංකල් ගැන පොඩි හඳුන්වා දීමක් කරන්න පුළුවන්ද? පුතා මේ මං ඇවිල්ලා ප්‍රදීපාගාර බාරකරු. මගේ නම අනිල් සෙම්බකුට්ටි. අවුරුදු 34ක් මං සේවය කරලා තියෙනවා ප්‍රදීපාගාරවල. එතකොට මේ ගාල්ල ප්‍රදීපාගාර තමයි දැන් ඔයගොල්ලෝ ඇවිල්ලා ඉන්නේ. ඒතර මේ ගාල්ල ප්‍රදීපාගාර බ්‍රිතාන්‍ය පීරියඩ් එකේදී හදන අන්තිම ලයිට් හවුස් එක. පළවෙනි ලයිට් ප්‍රදීපාගාරෙත් හදනවා ගාල්ලේ කොටුවේ එහා කොනේ අර උස තැන 1848. ඒක 1934 දී කඩන් වැටෙනවා. කඩන් වැටුණාට පස්සේ මේ ප්‍රදීපාගාරය හදනවා. එතකොට බ්‍රිතාන්‍ය පාලන සමයේ ප්‍රදීපාගාර පළවෙනි එකයි අවසාන එකයි දෙකම හදලා තියෙන්නේ ගාල්ලේ කොටුවේ. දැන් මේ ඒගොල්ලෝගේ පීරියඩ් එකේ අන්තිම ලයිට් හවුස්. මේ ප්‍රදීපාගාරය මීටර 28ක් උසයි. මීටර් 28ක් උසයි. මේකේ ආලෝකය වමේ සිට වමෙන් දකුණට කැරකෙන්නේ. එතකොට මේක තප්පර 15ක් යනවා රවුමක් ගත වෙන්නේ. 15 තප්පර 15 දී ෆ්ලෑෂ් දෙකක් නිකුත් වෙනවා. එතකොට නැව් වලට අපි දීලා තියෙනවා තප්පර 15ට ෆ්ලෑෂ් දෙකක් වදින්නේ. එළි දෙකක් දෙපාරක් වදින්නේ ගාල්ල ප්‍රදීපාගාරයේ. හරි. එතකොට මේ 1900
76 අප්‍රේල් 1 වෙනිදා 76 අප්‍රේල් 1 වෙනිදා මේක නීත්‍යානුකූලව අපේ රජයට ලැබෙන්නේ. ප්‍රදීපාගාරවල අයිතිය. 48 නිදහස දුන්නට ප්‍රදීපාගාරවල අයිතිය අපට ලැබෙන්නේ නැහැ. අපි 72 ජනරජ ව්‍යවස්ථාව අනුව ඊට පස්සේ 76 අප්‍රේල් 1 වෙනිදා තමයි නීත්‍යානුකූලව අපට මේ අයිතිය ලැබෙන්නේ. ඊට පස්සේ අපිට දෙවුන්දර ප්‍රදීපාගාරය දෙනවා ලංකාවේ ලොකුම ප්‍රදීපාගාරය. ඒක මීටර 57ක් උසයි. අන්නේ ප්‍රදීපාගාරය තමයි උත්සවයේ නිල උත්සවයේ තියෙන්නේ. තියලා අපිට බාර දීලා බ්‍රිතාන්‍ය කට්ටිය ඒගොල්ලෝගේ රටට යනවා. නමුත් ඒ අය වරින් මර ඇවිත් මේක හරියට මේක කරනවද මේ පාසුකම් තියනවද එහෙම සොයා බැලීමකුත් කරනවා. එහෙම අපිට හොඳම උදාහරණය අපිට සුනාමි. අපිට සුනාමි පීරියඩ් එකේදී අපි මුහුද ලයිට් හවුස් වල වැඩ කරේ. ඒවට ගොඩක් හානි වුණා. එහෙන් බ්‍රිතාන්‍යයෙන් ඇවිල්ලා අපිත් එක්ක වැඩ කරලා අපට ඒ අඩුපාඩු හදලා දීලා ඒගොල්ලෝ ලොකු උදව්වක් කරා. එතකොට මේ දැනට මේකේ අයිතිය තියෙන්නේ ශ්‍රී ලංකා වරාධිකාරිය. එතකොට 76 අපිට හම්බුනහම අපි කරන්නේ නාවික අංශෙත් එක්ක සම්බන්ධ වෙනවා මේ ස්ටාෆ් එකත් එක්කම. තමයි මේ බ්‍රිතාන්‍යයෙන් දෙන්නේ නේවි එකට. නේවි එකට දුන්නම නේවි එක පාර ඒගොල්ලෝ අවුරුදු 9 මාරක් විතර කරගෙන එනකොට ඒගොල්ලෝ යුද්ධයට සම්බන්ධ වුණාම ඒගොල්ලන්ට කාර්යභාරය වැඩි වුණාම ඒ නැවතත් වරාධිකාරියට පවරනවා. වරාධිකාරියෙන් ඒ පාර ඉදිරියට කරගෙන යනවා. ඉදිරියට කරගෙන යනකොට ඊට පස්සේ දැන් අයිතිය වරාධිකාරියට. එතකොට මේ වලින් ගෙවීම ඒ කරන්නේ වරාධිකාරියටතේ ආදායමක් ලැබෙනවා. ඒ වගේම වරාධිකාරිය මේ සේවකයන්ට වීදම් කරගෙන මේව නඩත්තු කරගෙන මේවා පවත්වාගෙන යනවා. එතකොට බ්‍රිතාන්‍යයත් මේ පීරියඩ් ඒගොල්ලොත් ඇවිල්ලා මේක සැරින් සැරේ බලනවා. ඒ අය මේක හරියට කරනවද? ඒ කියන්නේ අධීක්ෂණයක් කරන උදව් කරනවා. මගේ සේවා කාලය වසර 34ක්. ප්‍රදීපාගාර මේකේ අවුරුදු 34ක් වැඩ කරන්නේ. මම අවුරුදු 34ට ප්‍රදීපාගාර 5ක වැඩ කරලා තියෙනවා. ලංකාව වටේ ප්‍රදීපාගාර 24ක් තියෙනවා. අපි හදන ඔළුවෙල් වරායේ එක ප්‍රදීපාගාරයක් 94 අවුරුද්දේ බ්‍රිතාන්‍ය පීරියඩ් එකේදී ප්‍රදීපාගාර 23ක් හදලා තියෙනවා ලංකාව වටේ. එතකොට ඒ ප්‍රදීපාගාර සේවක යොදවල තියෙන වරාධිකාරිය යටතේ කොළඹ, බේරුවල, ගාල්ල, දෙවුන්දර, කිරින්ද. ඒ විදිහට සේවක බෙදලා තියෙන උතුරු නැගෙනහිර නාවික අංශෙන් ඒව බලාගෙන යනවා. ඔව් අංකල් දැන් මේ ලයිට් හවුස් වල අවුරුදු 34ක් විතර වැඩ කරා කියලා කිව්වනේ අංකල්. ඒකට අංකල්ට මේවයේ අමතක නොවන සිදුවීම් මොකුත් වෙලා නැද්ද? තියෙන පුතා අපි මීට කලින් වැඩ කරේ මුහුදේ මැද්ද ප්‍රදීපාගාර. අපිට තියෙනවා අපේ රටට අයිති මුහුද මැද්ද ප්‍රදීපාගාර 3ක්. බේරුවල ප්‍රදීපාගාරේ, උඩාරාවනා ප්‍රදීපාගාරේ, මහරාවනා ප්‍රදීපාගාරේ. අපි මුලින්ම සේවයට යොදවනකොට මුලින්ම යොදවන්නේ කුඩාරාවනා ප්‍රදීපාගාරයට තමයි මුලින්ම පත්වීම ලැබෙන්නේ. ඊට පස්සේ මහරාවනා ප්‍රදීපාගාර මාරුවට ඒ දෙකේ තමයි වැඩිපුර කාලෙ. මොකද අත්දැකීම් දෙන්න ඕන දවස් 42ක් අපි කොහොමද ඇසිරෙන්නේ ඉන්නේ ජලය පාවිච්චි කරන පරිස්සම්ම පාවිච්චි කරන හැටි. එතකොට අපේ පිරිසිදුව ඉන්න හැටි. අපිට ඉන්න ප්‍රින්සිපල්, ඒ කියන්නේ ප්‍රින්සිපල් කෙනෙකුත් එක්ක ස්ටාෆ් එක අපි 4 දෙනෙක් ඉන්නවා. ඒ 4 දෙනා අපිට කියා දෙනවා කොහොමද අපි මේ වැඩි කාලයක් තැනක ඉන්නකොට සෞඛ්‍ය පැත්තෙන් බලන්න ඕනේ. ලෙඩ දුක් හැදුනොත් කරදරයක්. ලෙඩ දුක් හැදෙන්නේ නැති වෙන්න කෑම ටික කොහොමද හදාගන්නේ පිළිවෙලට 4 දෙනාට කෑම හදාගෙන මාසෙකමාරක් ඉන්නකොට අමාරුයි. එතකොට අපි හැසිරෙන්න ඕන ඒ හදාගන්න ඕන ශරීරෙත් අපි කොහොමද ඉන්නේ පරිස්සම් වෙලා ඒ විදිහට. අපි එහෙම මම අවුරුදු 18ක මේ සේවයක් තියෙනවා කුඩාරාවනා මහරාවනා ප්‍රදීපාගාර දෙකේ. එතකොට 2004 සුනාමි වෙලාවේදී මම තමයි ප්‍රධාන ප්‍රදීපාගාර පාරකරු වශයෙන් හිටියේ. එතකොට අපිට උදේ 8:00 විතර තමයි පළවෙනි වේව් එක එන්නේ. මුහුද පැත්තෙන් ඇවිල්ලා ගොඩ බිමට ගලාගෙන යන විනාඩි 3ක් විතර අපි පහු කරගෙන යනවා. ලයිට් හවුස් එක වයිබ්‍රේට් වෙනවා. අපි කට්ටිය එක්ක උඩට දුවනවා. ස්ටාෆ් එකත් අරන් උඩට දුවනවා. උඩට දුවලා ගිහලා බැල්කනියෙන් බලන් ඉන්නකොට පේනවා අලි වගේ ගල් පෙරලගෙන යනවා මේකේ. විනාඩි 3ක් විතර ගෙන පෙර මුහුද හිඳුණා. සාමාන්‍යයෙන් ගොඩ බිම ඉඳලා අපිට නායක සතපුන් 8ක් තියෙනවා. අපිට කිලෝමීටර් ඒ හරිය අඩි 10 15 20 වගේ ජඹුරු. මොකද ගොඩ බිමක් මෙහෙම මතුවෙච්ච තැනක තමයි ප්‍රදීපාගාර හදලා තියෙන්නේ. එතකොට අර එන ජලයත් එක්ක මේක ජලය ගියාට පස්සේ සම්පූර්ණ කිලෝමීටරයක් විතර වට ප්‍රමාණය අපේ වතුර නැතුව ගියා. එතකොට දැන් මේක සම්පූර්ණ සැකිල්ල පේනවා කොහොමද තියෙන්නේ කියලා. ඊට පස්සේ පැය භාගයක් විතර යනකොට ගොඩින් ආපස්සට ගිහපු වතුර පාර ආයෙනවනේ. ඒ එන එකාව ලොකු රැලයක් වගේ වශයෙන් උස්සගෙන ඊට පස්සේ අපි අපේ පිටිය වැදිගෙන නිකන් ධර්මවට මේ හානියක් කරගෙන යන විදියට ගියේ. ඊට පස්සේ ඒක හෙල්ලුණා එහෙම 8 පාරක්. ඒ කියන්නේ සුනාමි රැළ වේව්ස් 4යි
ආපස්සට යන ඒවා 4 පාරයි 8 පාරක් ලයිට් හවුස් එක වයිබ්‍රේට් වුණා. අපි එතකොට ලැහැතිච්ච පළවෙනි බැල්කනි අඩි 25ක් අපේ ලයිට් හවුස් එක වහන් යනවා. උසින් අඩි 25 මීටර 7ක් ප්‍රමාණය ජලය මුහුදේ පිරෙනවා. ජලය මුහුදේ ඒ කියන්නේ රැළේ ගිය යන හැම වාරයකම මුහුදේ හිඳෙනවා. ඊට පස්සේ ආපහු වතුර පුරවනවා. ලයිට් හවුස් එකට කිසි ප්‍රශ්නයක් නැහැ. ලයිට් හවුස් එකේ හදපු ආකෘතියේ ශක්තිමත්කමට ලයිට් හවුස් එක වයිබ්‍රේට් වෙවිත් තියෙනවා. රවුන්ඩ් නිසා හානිය අවමයි අපේ ජීවිත බේරෙනවා. ඊට පස්සේ වරාධිකාරියෙන් අපිව ගුවන් යානය ගෙන්නලා අපිව ගොඩට ගන්නවා. එතකොට අපේ හිටිය හබ මාස්ටර් නිහල් ටෙප්පටිකල මහත්තයා අපිට දුරකථනයෙන් අමතලා කියන ජීවිත හානි නැද්ද? මේ ඔයගොල්ලෝ හොඳින් ඉන්නවද? ප්‍රදීපාගාරය ගැන බලන්න දෙන්නේ. ඔයගොල්ලෝ ගොඩ බෙමට එන්න. මම ඔයගොල්ලෝ ගන්න ක්‍රමවේදයක් සකස් කරනවා. එතකම් පරිස්සමින් ඉන්න. ඊට පස්සේ දවස් 3කට පස්සේ ගුවන් හමුදාවෙන් ඇවිල්ලා අපිව ගොඩට ගෙනියනවා. ඒක තමයි මගේ ජීවිතේ අමතක නොවන අත්දැකීම. මොකද මැරිලා ඉපදුනා වගේ. අඩු 25ක් ලයිට් හවුස් එකක් වහගෙන ගිහිල්ලා රැළ 8ක් හානියක් කරනකොට අපි යන්න තැනක් නැහැ. අපිට උඩට විතරයි දුවන්න පුළුවන්. අනිත් කටියට ගොඩ බිම දිගේ දුවන්න තුණා. අපිට හැම මොකුත් නැහැ. නමුත් අපි හිටියා අදත් අපි ආදරේ මේ ලයිට් හවුස් වලට යනවා. අවුරුද්දට දැන් දෙපාරක් අපි ගිහිල්ලා ඒව නඩත්තු කරලා එන. මොකද විනාශ වෙනහම අපි ඒ අර පටන් ගත රැකියාව තැනින් අපි තාම ආදරේ මේවටත් ආදරේ මේව නඩත්තු කරගෙන අපි වැඩ ටික කරගෙන මේ ගාඩන් එක ක්ලීන් කරගෙන ඒ ඔක්කොම කරගෙන අපි ඊළඟට මේ ඔයාගේ ඉස්සරහින් තියෙන මේ පිරමිඩ් එකක් වගේ මේ ඕකත් වෙඩි බෙහෙත් ගබඩාවක්. ඒක බ්‍රිතාන්‍ය කාලේ පාවිච්චි කරලා නැහැ. දෙවනි කණ්ඩායමේ ඉන්නේ නෙදර්ලන්ඩ් කණ්ඩායම ඒ කියන්නේ ඩච්ලාගේ වෙඩි බෙහෙත් පවුඩර් ඕකේ තමයි තිබිලා තියෙන්නේ. ඕකෙන් පවුඩර් අරන් තමයි කලතුවක් වලට පාවිච්චි කරලා තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් අපි මේ ඉස්සරහා තියෙනවා. මේ පැත්තට ගියාම මේ ඒ අය ඒ කාලේ පාවිච්චි කරපු මේ කලතුවක්කු බේස් එකක් තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ කාලතුවක්කු බේස් එකක්. මේක අනිත් කාලතුවක්කු වලට වඩා වෙනස් වෙන්නේ මේක තමයි සෙන්ටර් එක. මේකට දැම්මම ගන්න එක මේ පීල්ලෙත් කැරකෙනවා. ඊට පස්සේ ගන්න එක මේ මෙතන පීල්ලෙත් කැරකෙනවා. පීලි දෙකක ඒ කියන්නේ බර වැඩි නිසා පීලි දෙකක කැරකෙනවා. මේක අංශක 320ක් කරකවන්න පුළුවන්. අර ගන්න එක කරකවන්න පුළුවන් 180යි. මේක 320යි. මේක කෝනර් එක තියෙන්නේ. මේ කොනක්නේ. මේක 320ක් කරකවන්න පුළුවන්. 320ක් කරකවන්න පුළුවන් ලොකු ගන්න එකක් මේක. සාමාන්‍යයෙන් අහලා තියෙන හැටියට මේ ගන්න එකකට සෝල්ජර්ස්ලා 50ක් විතර පාවිච්චි කරලා තියෙන එක ගන්න එකට. ඒ කියන්නේ මූවමන්ට් වලට ඒ කියන්නේ මාරුවෙන් වැඩ කරන්නේ. කට්ටියක් බඩු දානවා කොටන තුවක්කුණු තියෙන්නේ නැත්තේ කාලේ. එතකොට මේ ඒ වගේ තැන. ප්‍රදීපාගාරය හදන්නේ බ්‍රිතාන්‍ය පීරියඩ් එකේ. කොටුව හදන්නේ මේ කෑල්ල හදන්නේ නෙදර්ලන්ත කණ්ඩායම කියන ඩච්ලා. ඒක තමයි ඩච් පෝට් කියන්නේ. එතකොට ලංකාවට මුලින්ම එන්නේ අය නෙවෙයිනේ. ඔය දෙගොල්ලොම නෙවෙයිනේ එන්නේ. පෘතුගීසි ඉන්නේ. පෘතුගීසි ආම හදනවා මේ කොටුවේ බ්ලැක් පෝට්ස් කියලා ඉදිරිපස බිත්තිය තියෙන්නේ කෑල්ල. ඒකට කියන්නේ බ්ලැක් පෝට්ස් කියලා. හරි අඳුරු ගුහා අඳුරු කොටුව. ඒක තමයි මුලින්ම හදන්නේ. ඒක හදලා ඒ අය අවුරුදු 70ක් විතර ඉඳලා ඩච්ලට පරාද වෙලා ඒගොල්ලෝ යනවා. ඩච්ලා තමයි මේක මේ ප්‍රමාණයට හදන්නේ. අයිතිය ඩච්ලා. මේකේ අයිතිය තියෙන්නේ ඒගොල්ලන්ට. එතකොට මේකේ තමයි ලංකාවේ තියෙන මිල අධිකම ඉඩම් තියෙන්නේ මේකේ. පර්චේස් එකක් ලක්ෂ 120ක් 130ක් විතර එන මොකද ගන්න බැරි නිසා අක්කර 99ක් තියෙන භූමිය. මේ වගේ මේකට කියන්නේ උස්ට්‍රෙක් බැස්ටියන් කියලා. බැස්ටියන් 16ක්ද 32ක්ද තියෙනවා මේ පොයින්ට්ස් වල. ඒ කියන්නේ ඔය යුද අට්ටාල. පුතාට දැන් එනකොට පාරේ තනින් තන බෝඩ් ගහලා තියෙනවා මේ ස්ථානයේ නම. එතකොට ඒක මේ ඔයා ෆොටෝ එකක් ගහගෙන යන්න. එතකොට ඔයාට තව ලේසි වැඩේ කරගෙන යන්න. ඉතින් මේ වගේ ඉතිහාසයක් තියෙනවා. අපි දැක්ක දැන් අංකල්ට සෑහෙන සිදුවීම් වෙලා තියෙනවා මේ ලයිට් හවුස් එක්ක බැඳුණු ජීවිතය එක්ක. අංකල් අපි එක්ක සහභාගී වුණාට ගොඩක් ස්තුතියි. මේ මොකද අත්දැකීම් ගොඩක් තියෙනවා. අපි ආසයි ඒවත් එක්ක ඉදිරියට යනවා. තාමත් ආදරේ ලයිට් හවුස් වලට කවුරු හරි ආවම අපි දන්න දැනුම අපි දෙනවා ඉතින්.
ඒක අංකල්ට ලොකු දෙයක් නේ. ගොඩක් ස්තුතියි අපිට උදව් කරාට මේ වැඩේට ඇත්තරම thank you uncle. බොහොම ස්තුතියි තා. अब है सामने इसे छू लूं जरा. I think music අහන්න music මට කියන්න තියෙනවා හිතන්නේ music කියන්නේ මිනිසුන් heal කරන්න පුළුවන් දෙයක්. मर जाऊं या जी लूं जरा. බලපිටිය ප්‍රදේශයේ ප්‍රදේශයේ මෙතන මාදුගඟේ මොයකට මෙතන තමයි දීවරයන් මුහුදට යන්න ගඟ දිගේ කොට තමන්ගේ රැකියාව කරලා නැවත මෙතන පැමිණෙන්නේ මේ ස්ථානයේ මත පැමිණෙන්නේ. ඊට පස්සේ මේ මෙතන පස්චිම දින මොයකට තමයි මේක ඇවිල්ලා. ඊට පස්සේ මේ ගඟ දිගේ යද්දි මේ සංචාර කර්මාන්ත වැඩි කර්මාන්ත තමයි බහුලව අපිට මේ හරිය කරන්නේ තියෙන්නේ. ඊට පස්සේ ගත්තන් පස්සේ මේ ප්‍රදේශ ගත්තන් පස්සේ දිනවා මාදුගඟ ගත්තන් පස්සේ ප්‍රදේශයේ වර්ග කිලෝමීටර් 1885 තියෙනවා. ජපන් සුපහත් තියෙනවා. දූපත් දැන්ට ගණන් බලලා තියෙනවා 64ක් තියෙනවා කියලා කියනවා. හතරෙක් කොට දැන්ට 25 කියලා තියෙනවා. ඒක ගණනක් නෑ ඒක. 28 තමයි පොතේ තියෙන හැටියට 28 තමයි තියෙනවා වගේ කියන්නේ. ඊපස්සේ මේ මාදුගඟට ගංගා වලින් ජලය සැපෙන්නේ. ගංගා වලින් ජලය සැපෙන්නේ. ඒ ගංගා වල අතු තමයි ඇලමාග 8ක් ඔස්සේ තමයි මේ මාදුගඟට ජලය සැපයන්නේ. ඊපස්සේ සැපෙන ප්‍රධාන පිවිසීම් මාර්ග 4ක් තියෙනවා. දැන් පස්සේ ඊට පස්සේ ඔය දූපත තමයි පන්සල් 84ක් තියෙනවා. 84ක් කියන්නේ වර්ග කිලෝමීටර් 4ක් ඇතුළත පන්සල් 84ක් තියෙනවා. පන්සලකට තමයි ඔව් අපි දැන්ගේ පන්සලට අපි යනකම් ඔක්කොම බලා ගන්න පුළුවන්. ගඟ දිගේ සංචාර කරලා දීර්ඝ කර්මාන්ත ලෙඩ කුත් ඔක්කොම බලා ගන්න පුළුවන්. ගත්තන් පස්සේ මාදු දූපත කියලා තියෙනවා. මාදු දූපත තමයි හෙක්ටයාර 37ක්
ප්‍රමාණයක් තියෙනවා. ඒ සිවිල් ජනතාව වාසය කරනවා. පවුල් දැන් 235ක් අපි ගණනය බලලා තියෙනවා. දැන් අපි මේ පුද්ගලික තොරතුරු අනුව ඊපස්සේ ජනගහනයේ 500කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා කියලා තියෙනවා. ඊපස්සේ ග්‍රාම සේවා වසම් 3ක් තියෙනවා. පන්සල් එකක් තියෙනවා. ඊපස්සේ නෝ වගේ අපිට ප්‍රදේශයේ කැම්පස් එකට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟට කිසිම බලමු. කොටු දැන්ට මේ ස්ථානයේ විස්තර කරලා තියෙනවා. ඒකම සංචාරකයන් කර මතුම් මගින් මසුන් ඇති කළා. ඒ මසුන් වගේ තමයි කකුලට මසාජ් කරන්න තමයි මේ ඔය මාළු දැන්ගේ හදලා තියෙන්නේ. ඔය මාළු ටික කකුල දාගෙන හිටියන් පස්සේ මේ මාළු විසින් අර ෘතිය මසාජ් එකක් ලබා දෙනවා. රුපියල් 5000 ප්‍රමාණයක් ගන්න මෙතන මසාජ් එකට. මේකක මොයේ කටේ ඉඳන් කිලෝමීටර් 3ක් තියෙන දැන්ට මේ කලකෝට යනකම්. පාදක වශයෙන් රෝප් එක යොදලා තියෙන මොකද දන්නවද යොදලා තියෙන්නේ මේ අර හරි පාදක වශයෙන් යොදලා තියෙන්නේ සංචාරකයන් බෝක්ස් තියෙනනේ මේ ඉස්සරහට කරලා තියෙනවනේ ඒකට ඩැමේජ් වෙනවා කියලා තමයි දැන්ට ඔය මේ අර අපි යන ඉනිවල යන වේගෙ වැඩි හන්දා ඔය ඩැමේජ් වෙනවා තමයි පාදක වශයෙන් යොදලා තියෙන්නේ. පැත්ත ගත්තන් පස්සේ මේ බෝට් එක ගමන් කරනකොට දකුණු පැත්ත බැලුවෙන් පස්සේ මේ පැත්ත සම්පූර්ණ සංචාරක හොටෙල් නිර්මාණය කරලා දෙනවා. ඒකම දූපත්වල කුරුදු වගාව. කුරුදු වගාව ඒ කියන්නේ මිනිස්සු පදිතිලා ඉන්නවා. ඉල්ලා මේ කුරුදු වගාව තමයි දැන්ට කරගෙන යන්නේ. ඒකම අපිට දැන් ඊළඟට කරන වම් පැත්තට වෙන්න තව පන්සලක් පෙන්නනවා. මාදුගංගයි මාදු දුවයි මේ හාගන්න පාලම මේ 1994 තමයි පාලම හදලා තියෙන්නේ. දිගින් තියෙනවා මීටර් 345ක් දිගින් තියෙනවා. මේ යකඩ සහිත තමයි මේ හදලා තියෙන්නේ. ට්‍රීවිල් එකක් වගේ තමයි ට්‍රීවිල් බයික් තමයි මේ ගමන් කරන්නේ. අඩි 5ක තමයි පරතරයෙන් පළලා තියෙන්නේ. මාදුව අයත බඩ පන්සල් පේනවා. මේ දුව මාදුවෙන්
37ක් ප්‍රමාණයක් මේ ඉඩ ප්‍රමාණය තියෙන හෙක්ටයාර 37ක්. මම අර ජනගහනය මේ විශාලම දූපත හෙක්ටයාර 37ක් දණ්ඩ වර්ග ප්‍රමාණයක් මේකේ ඊට ප්‍රමාණය තියෙනවා. ඉටිපිලිමේ තියෙන පන්සල් 84න් තවත් එක පන්සලක් තමයි මේ තියෙන මේ ඉටිපිලිමේ තියෙන මේ දූපතේම පාසල් එකක් තියෙන පන්සල් 3ක් තියෙනවා. ජනගහනය දෙන 500ක් ඉන්නවා. සිවිල් ජනතාව තව ඊට පස්සේ ගත්තන් පස්සේ තියෙන මේ මාදුව සම්පූර්ණ ගත්තන් පස්සේ මාදුව වටත් එක්ක ගත්තන් පස්සේ ග්‍රාම සේවක කොට්ටාස දණ්ඩ 33ක් තියෙනවා. ඒ 33න් මේකම ග්‍රාම සේවසන් දණ්ඩ තියෙන 3ක් තියෙනවා. මේ ඇවිල්ලා ඉස්සර පාලම තිබුණේ නැහැ. මෙතනින් තමයි මිනිස්සු මේ ප්‍රහාණය කරේ. අර තුරුපළයි මේ තුරුපළයි මෙතනින් තමයි බඩු ප්‍රහාණය කරන්නේ. ඔය ගෙවල් හදන්න වැලි යන මන සෑම ද්‍රව්‍යයක් මේ බෝට් වලින් තමයි මේ පැත්තකට ප්‍රහාණය කරන්නේ. ඉතිහාසය ගැන මේ කොත්තුව රජමහා විහාරස්ථානය ගැන කතා කරනවා නම් මේ ගඟ තමයි මාදු ගඟ. ගඟ අක්කර 9000ක් පමණ විශාලයි. දූපත් 64ක් ප්‍රමාණයක් මේ ගඟේ තිබෙනවා. 64න් 34කට ආසන්න ප්‍රමාණයක් තමයි මේ මාදු ගඟෙන් දැනට ඉතිරිව පැවැත්වෙන්නේ. ඒ අනුව මේ පන්සල තමයි කොත්තුව රජමහා විහාරස්ථානය. මේ විහාරස්ථානයේ වැඩවෙසෙන දෙතිස්පල බෝධීන් වහන්සේ අවුරුදු 2320ක් පරණ පැරණි. දෙතිස්පල බෝධීන් වහන්සේලා කියලා කියන්නේ ශ්‍රී මහා බෝධියේ මුලින්ම අංකුර 8ක් හටගෙන ඒ අංකුර අෂ්ටඵල හැටියට හටගෙන ඒ අෂ්ටඵල 32කට බෙදෙනවා දෙතිස්පල හැටියට. ඒ දෙතිස්පල බෝධීන් වහන්සේලාගෙන් 32 වෙනි බෝධීන් වහන්සේ තමයි මේ කොත්තුව රජමහා විහාරස්ථානයේ දැනට වැජබෙන්නේ. මේ විහාරස්ථානයේ මෙතන ස්ථානය කරන්න කලින් මේ විහාරස්ථානයේ මෙතන හදන්න කලින් මූලික අරමුණු හැට සැලකෙන්නේ බලපිටිය මහා කප්පින වලව්වේ ජීවත් වුණ සැම්සන් කළුවත් සැම්සන්ද ආබ්‍රෙව් විජය ගුණරත්න රාජපක්ෂ මහමුදලිතුමා විසින් තමයි. ඒ මුදලිතුමාගෙන් අවසරයක් නැතුව මේ මාදුගඟේ කිසිම කෙනෙකුට
මාළු අල්ලන්න මාළු දැල්ලෙලන්න බැයිලු මුදලිතුමාගෙන් අවසරයක් නැතුව. එම නිසා මුදලිතුමා ගඟේ සංචාරයේ යෙදෙනකොට දවසක් මේ බෝධින් වහන්සේ දැකලා කැලෑව සුද්ධ කරගෙන මෙතනට ඇවිල්ලා පහනක් පත්තු කරලා ටිකක් ඉස්සරහට ගියන් පස්සේ දැකලා තිනවා මේ පත්තු කරපු පහනෙන් විශාල ආලෝකයක් ඇවිල්ලා බැලුවට පස්සේ ඒ පත්තු කරපු ඒ ආලෝකය විතරයි ඒ බවගීලතුමාගේ නෝනාවන කරලයින්ද සිරිවර්ධන ළමාතනියට ගුවට පස්සේ ළමාතනි මීට අවුරුදු 150කට කලින් රුපියල් 10000ක් වියදම් කරලා තමයි මේ අංග සම්පූර්ණ පන්සල හදලා තින්නේ. බලපිටිය අහුන්ගල්ල කොස්කොඩ කියලා කියන්නේ 74කට පන්සල් 87ක් තියෙන මේ ප්‍රදේශයේ මේක බලපිටිය මහකප්පිනවලව්වේ පන්සල. මේ තමයි මුදලිතුමා හදපු වෙහෙර වහන්සේ. දලදා වහන්සේත් අවස්ථා තුනකදී හේමමාලා සහ දන්ත කුමරු වීදිය බණ්ඩාර කාලේ ගල් හෙප්පුවකින් දාලා ධාතුන් වහන්සේ ගල් හෙප්පුව යට තියාගෙන අවස්ථා තුනකදී මේ කොද්දූ රජමහා විහාරස්ථානයේ සංගවන් හිටියා කියලා ඉතිහාසයේ සඳහන් වෙනවා. ඊට අමතරව සොයන්ජාත ගම්පෙරළිය කරවල ගෙදර චිත්‍රපටි වෙන જાතියක් මේ විහාරස්ථානයේ පටිගත කර බවද සඳහන් වෙනවා. ඉතින් ඔය විතරනේ හිටි ඉතිහාසය. ඉතින් යන ගමන් තව ටිකක් කතා කරමු මේ පන්සල ගැන. මේක තමයි ඒ අර බෝධිවහන්සේ කතා කරපු බෝධි. ඔව්. මේ බෝධිවහන්සේ තමයි දෙතිස්ඵල බෝධිවහන්සේ. අපිට පේනවා මෙතන ටිකක් තරමක විශාල සැතපෙන බිමක් තියෙනවා. දැනට දූපතක ඉදි වෙලා තිබෙන විශාලතම සැතපෙන තිවංක බුද්ධ ප්‍රතිමා වහන්සේ. තිවංක කියලා කියන්නේ තුන් තැනකින් නැමුණු කියන අර්ථය. බුදුහාමුදුරෝ දානේ වැළඳුවට පස්සේ අඩහෝරාවක් මේ ආකාරයෙන් සැතපෙනවලු සිංහසෙයියාවෙන්. මේක තමයි දැනට දූපතක ඉඳලා තිබෙන විශාලතම සැතපෙන තිවංක පිළිමය. පන්සල වටේ යනකොට අපිට අපි දැකගත්තා මේ ගමන් පැරණි පුස්කොළ පොතක් තියෙනවා. අපි මේ පුස්කොළ පොත ගැන අපේ ආමතුරුන්ගෙන් විමසලා බලමු කොහොමද මේක ඉතිහාසය කියන්නේ. ඒ වගේම තමයි ඊටාත්ම පැරණි බුදුමැදුර තමයි විහාරගය. මේ විහාරගයේ සුවිශේෂත්වය තමයි සරියුත් හාමුදුරුවෝයි සම්මා සම්බුදුරජාණන් වහන්සේගෙන් දායාද ඉල්ලන කටයුතු රාහුල කුමාරයන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ අතින් ඉල්ලා සිටිනවා. ඒ වගේම තමයි මේ මා අත තිබෙන පුස්කොළ පොත. මේ අවුරුදු 150කට වැඩි පැරණි භාවයක් තමයි තිබෙන්නේ. මේ අතුව ලිවී තිබෙන්නේ එදා අතීතයේ සිටිය පණ්ඩිත හාමුදුරන් වහන්සේලා විසින් ලියූ පාලි භාෂාවෙන් ලියන්නට යෙදුණු රතන සූත්‍රය, මංගල සූත්‍රයෙන් කරණීය සූත්‍රය, ආටානාටිය, ඉසිගිලි සූත්‍රය නම් සූත්‍ර තමයි මේ පුස්කොළ පොතේ සඳහන් වන්නට යෙදෙන්නේ. කොළ 372කින් සමන්විත මෙම පුස්කොළ පොත ඉතාමත්ම වටිනාකමින් යුතුව මේ විහාරස්ථානයේදී දැක ගන්නට පුළුවන්. ඒ වගේම තමයි කොද්දෝ රජමහා විහාරස්ථානයේ මේ තමයි ධර්මශාලාව. වෙසක් පොසොන් වලට තමයි අප විහාරස්ථානයේ වැඩිම පිරිසක් සිල් සමාදන් වේතු කරුණු වලට විහාරස්ථානයේට සහභාගී වෙන්නේ. සාමාන්‍යයෙන් අනිත් පොයල් වලට විහාරස්ථානයට පැමිණීමට ලෝකවාසී සියලු දෙනාම පැමිණෙනවා. දේශීය විදේශීය අතින් සියලුම දෙනා මේ විහාරස්ථානයට පැමිණෙනවා. ඒ වගේම තමයි මේ පුටුව දැක්කයන් පස්සේ මෙය තමයි විහාරස්ථානයේ බණ කියන ආසනයේ ධර්මාසනය. මේ මත වාඩි වෙලා තමයි යම් ස්වාමින් වහන්සේ නමක් ධර්ම දේශනා පවත්වන්නේ. ඒ වගේම තමයි විහාරස්ථාන ගැන තවදුරටත් සඳහන් කරනවා නම් මේ ෆොටෝ එක තමයි 1994 ෆොටෝ එක. මේ කාලයේදී විහාරස්ථානයේට කරන්ට් එක ජලය කිසි දෙයක් නැහැ. ඒ වගේම තමයි මේ 2010
ඉස්සරහා තියෙන ඒ පියර් එක, ඒ වගේම කරන්ට් එක, ජලය සෑම දෙයක්ම නිම කරලා 2010 වසරේදී තමයි මේක සංවර්ධනය කටයුතු සඳහා අපවත් වී වදාළ මාගේ ගුරු දේවෝත්තම ඕමත්තේ පුඤ්ඤසාර නායක මාහිපණන් වහන්සේ විසින් තමයි මේ විහාරස්ථානයේට මේ සඳහා කටයුතු කරලා තිබෙන්නේ. ඒ වගේම තමයි මේ විහාරස්ථානයේ මුල්ම නායක හාමුදුරන් වහන්සේ තමයි ඕමත්තේ අබේතිස්ස කියන නායක හාමුදුරන් වහන්සේ. මේ විහාරස්ථානයේ සංඝසතු කරලා පූජා කරලා තින්නේ මුදලිතුමා සංඝසතු කරලා පූජා කරලා තිබෙන්නේ මේ ස්වාමින් වහන්සේට ඉන්න අනතුරුව ඕපනායක ධම්මසිරි නායක මාහිපණන් වහන්සේට තමයි මේ විහාරස්ථානය පූජා කරන්නට ලැබිලා තියෙන්නේ. ඉන්න අනතුරුව තමයි මාගේ ගුරු දේවෝත්තම ඕමත්තේ පුඤ්ඤසාර නායක මාහිපණන් වහන්සේට පූජා කරලා තින්නේ. ඉන්න අනතුරුව උන්වහන්සේ අපවත් වන්නට යෙදුණා. දැන් වැඩ කටයුතු කරගෙන යාම සඳහා ඉතින් මට මේ විහාරස්ථානයේ පවරලා දී තිබෙනවා. අද අපි ගොඩක් දේවල් වහන්සේගෙන් මේ ඉතාමත් පැරණි ඉතිහාසයක් තියෙන මේ රට මහාවිහාරය ගැන දැනගත්තා. මහාවිහාරය ගැන ගොඩක් දේවල් අපි වහන්සේගෙන් දැනගත්තා. ඒක කොහොමද ස්තුතියි. වහන්සේට අපිට ඔව් ඉතින් අපි මහත්තයා මේ වගේ ස්ථානයකට ඇවිල්ලා ඔබතුමාලා මේ වගේ යන ස්ථානයක් නිරීක්ෂණය කරලා මේ වගේ වීඩියෝ එකක් කරන්නට යෙදිලා මේ වගේ විහාරස්ථානයක වීඩියෝ එකක් කරන්නට යෙදිලා මේ මට කියන්නට තිබෙන්නේ මේ වගේ විහාරස්ථාන රටේ ලෝකයේ බොහෝ තැන්වල තිබෙනවා. නමුත් මෙම විහාරස්ථානයේ ඉතාමත්ම සුවිශේෂී බවට පත් වීලා තිබෙනවා. එම නිසා මම කියන්නේ ලෝකවාසී සියලුම දෙනාට මේ විහාරස්ථානයේ වැඳ පුදා ගැනීමට සහභාගී වෙන්න කියලා. ඒ වගේ මේ වීඩියෝ එක කරන්න ඒ ඔබතුමාලාටත් තුන් රත්නත්‍රයේ ආශිර්වාදයෙන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කියන්න පුළුවන්. මොකද ඒ ආතුකර්මය කිරීමත් ආතුරයා කියන්නේ ආතුකර්මය කරන්න කෙනා එයා වාඩි වෙලා මේ ආතුකර්මය එළි වෙනකන් අරපුවට පස්සේ එයාගේ මනසට සිද්ධ වෙන දේත් එක්ක තමයි ආපහු රෝගී තත්ත්වයෙන් නිරෝගී තත්ත්වයට පත් වෙන්නේ. එතන ගොඩක් ලොකු දෙයක් තියෙනවනේ මාස්ටර් වෙස් මූන් වල අපි නොදන්නේ. දැන් අපි මේ කොවිඩ් එක මෙහෙම ඉන්නත් එක්ක අපි හැමෝම මානසිකව ලොකු ආතතියකට ලක් වෙලා ඉන්නවා. ඒත් එක්ක ඒ වකවානුවේදී මේ කෙරිච්ච දේ තමයි මේ තියෙන්නේ. මේ වකවානුවේදී තව ටික දවසකින් අපි බලමු මොන දේවල් එලි දකින්නද කියලා. එලි වෙනකන් ඒ කාලෙදී මේ යාත කර්මයක් නැරඹුවා වගේම අද මනෝවෛද්‍යවරු දෙන පෙත්තකට මේ දේ හොද කරන්න බෑ. අනාගත පරපුර වෙනුවෙන් ඔයගොල්ලෝ අතින් අලුත් යාත කර්ම
ඇති වේවි කියලා අපි හිතනවා. සංයකුම ශාන්ති කර්මයේ සාන්දි වගේම තවත් තියෙන දෙයක් තමයි පාළි. මෙතන තියෙන්නේ පාළි 12ක්. සමහර සම්ප්‍රදායන් වල පාළි 18ක් තියෙනවා. ඒ වෙලෙන් සිද්ධ වෙන්නේ මේ ශාන්ති කර්මයට අවශ්‍ය බඩු බාහිර ආදී පිළිබඳ හඳුන්වලා දීමක්. ඊට පස්සේ මේතනින් මේ පැත්තට ගියාට පස්සේ තියෙනවා ඒ ශාන්ති කර්මයේ රංග දැක්වෙන රංග භූමියක් කොහොමද සැකසීලා තියෙන්නේ කියලා. ඇත්තට මේක එලිමානේ රංග දක්වන යාතු කර්මයක්. අර අතන වාඩි වෙලා ඉන්නේ මේ ආතුරය. මේගොල්ලන්ට කියන්නේ ඇදුර කියලා මේ යාතු කර්මය කරන අයට. එවැනි ඊපස්සේ මේ තියලා තියෙන්නේ අර යක්කුන්ට දෙන තට්ටු පිදේනි ඒ ටික. එතකොට මට කලින් අතන වචනයක් ඇහුණා කෝලං කියලා. නැන්ද එතකොට ඒ කෝලං නැන්දලට ආවේනික වෙන්නේ කොහොමද? එතකොට ඒකෙන් නැන්දලගේ මේ પરම්පරාව ඒ ඉතිහාසය කොහොමද? ඔව්. අපි ඇත්තටම කෝලම් පරපුරක්. මේක තිබ්බේ දැන් අපි ඉස්සෙල්ලා කතා කරේ සංයකුම මේක ශාන්ති කර්මයක්. එතකොට අපේ ඒකේ 7 වෙනි પરම්පරාව. අවුරුදු 200කට එහා ඉතිහාසයක් තියෙනවා මේ අපේ પરම්පරාවට. ඒ වගේම මේ වෙනකම් ඒ પરම්පරාවේ විස්මුණු කපන්න පුළුවන්, නටන්න පුළුවන්, පෙර ගහන්න, ගයන්න මේ හැමදේම පුළුවන් මගේ තාත්තගේ ඉඳලා ඉහළ પરම්පරාවට කෙනෙකුටම. ඊට පස්සේ අපේ කාලේ වෙනකොට සිද්ධ වෙන දෙයක් තමයි මේ වෙනි දේවල් වලින් අපි ටිකින් ටික ඈත් වෙන එක. එතකොට මම ලලිත කලාවේදී උපාධියක් වෙනුවෙන් විශ්වවිද්‍යාලයට ගියත් ඒ විශ්වවිද්‍යාලේ කොහේවත් මට දකින්න හම්බුනේ නැහැ. මේ වෙස් පුහුණු කලාව ඩෙවලොප් කරගන්නේ කොහොමද කියන එක. ඊට පස්සේ අත මේක ලොකේද වාචකයක්. ඊළඟ කෝලම් වෙස් පොඩ ගත්තාම දැන් අතනදී අපි දැක්කේ ගොඩක් කලාවට මනක් කල්පිතයි. ඊට පස්සේ මේ මුණු වල ස්වභාවය සාමාන්‍ය මුණු එදිනදා අපි දකින්න මුණු නෙමෙයි. කෝලම් වලදී අපි එදිනදා ජීවිතයේදී අපිට දකින්න පුළුවන් වෙන චරිත මේ සඳහා උපයෝගී කරගෙන තියෙනවා. ඒ වගේම කෝලම් අඩුව තුළ කතා කිහිපයක් රඟ දැක්වෙනවා. දැන් මෙතන උදාහරණයක් අඬබෙඩ කෝලම, ඊට පස්සේ ආරච්චි කෝලම, හේවා කෝලම, ඒ කියන්නේ විවිධ කතා ප්‍රවෘත්ති මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඊළඟට මෙතන කෝලම් අඩුවක් පටන් ගන්නෙ පොතේ ගුරා ඇවිල්ලා මේකේ ඉතිහාසය පිළිබඳ කතා කරනවා. ඊට පස්සේ මේ කෝලම් අඩුව රඟ දක්වලා තින්නේ අපේ පුරාවෘත්ත කතාවට සඳහන් වෙන්නේ මහා සම්මත රජුරුවන්ගේ අග බිසවට ඇති වෙච්ච දොළදුක සංකේතවන්න කියලා. ඊට පස්සේ ඒත් එක්ක මහා සම්මත රජුරුව සභාවට පැමිණෙන්න කලින් ඉස්සෙල්ලාම අඬබෙර කෝලම ඇවිල්ලා අඬබෙරයක් ගහලා කියනවා මෙන්න මේ දැන් මහා සම්මත රජුරුව මේ සභාවට එනවා කියන එක. ඊට පස්සේ වගේ මෙයා හැමෝටම දැනුම් දීලා යනවත් එක්කම සභාවේ පැමිණෙලා ඉන්න පිරිස කවුද කියන එක ගණන් ගන්න ඊළඟ කතාවක් පැමිණෙනවා. ඒ කතාවට අපි කියනවා ලියන ආරච්චි කෝලම කියලා. එයා කරන්නේ පැමිණිලා ඉන්න පිරිස කොතෙන්ද කවුද පැමිණිලා ඉන්නේ ප්‍රභූ පිරිසක් දැවිත් ඉන්නේ කියන එක පිළිබඳ ගණන් කරලා බලනවා ඒ පිළිබඳ. ඊළඟට එනවා එතනට ආරක්ෂාව සපයන්න තවත් පිරිසක් ඒක හේවා කෝලම කියලා හැඳින්වනවා. මේකේ මුතු විශේෂත්වයක් තියෙනවා මේ කෝලම් වලදී එක් එක් වකවාණු වල ලංකාව ආක්‍රමණය කර පිරිසත් ඒ වගේ මේ පිරිස හරි ලස්සනට උපහාසයට ලක් කරපු අවස්ථාවක් අපි ඒකින් දකින්න පුළුවන්. මේ මෙතනදී මේ හේවා කොළමේ මේ මූණේ තියෙනවා කඩුපාරවල් වැදිලා ගෙඩි ගැහිලා එහෙම. එතකොට ඒක තුලින් කියවෙන ලොකු කතා ප්‍රවෘත්තියක් තියෙනවා. මොකද මේගොල්ලන්ව පුරුදු පුහුණු කරපු විදිය හා ඒගොල්ලන්ගේ හිතුමතේට යුද්ධ කරපු විදි මේකෙන් සඳහන් වෙනවා. මොකද සමහර අවස්ථාවක දෙබස්සෙදි කියවෙනවා අපි පලිය කියන්නේ කඩුවට අල්ලන්නේ ඒ පලිය වෙනුවට පාවිච්චි කරේ මූණ කියලා. ඒ කතාවල් හරි ලස්සනට වෙලාගෙන යනවා. ඔයගොල්ලෝ දැකලා නැතුව ඇති කෝලම් වලව. ඊළඟට අපි යන්නේ ටිකක් ප්‍රචලිත කෝලම ජැසලෙන්චිනා කතාව. ඒක අපිට සමාජයේ ඇතැම් අවස්ථාවල දකින්න පුළුවන් මේ නිර්මාණ. එතනදී ඒගොල්ලෝ සභාවට එන්නේ රජුරුවෝ සභාවට එන්න නිසා පාවාඩ එරලා ඊට පස්සේ උඩට උඩුවියන් ඇදලා ඔය ටික කරන්නයි එන්නේ. නමුත් ඒ ටික කරන අතරතුරේ එතන හරි ලස්සන කතන්දරයක් කියවෙන අතරතුරේම තමයි මේ කාර්යය සිද්ධ වෙන්නේ.
රජුරුව එන්න කලින් එන කෝලම් සියල්ලක්ම එන්නේ ඒ රංගභූමිය සකස් කරලා තියන්න සහ රජුරුව එන්න කලින් කියන ආරක්ෂාව සපයන්න ඔය කටයුතු සඳහා තමයි කලින් කෙරෙන කෝලම් ටික රඟ දැක්වෙන්නේ. ඊට පස්සේ මෙතනදී මේ ජසලෙන්චි නායකයන් වෙන්නේ පාවාඩ දානවා. පාවාඩය දැම්මට පස්සේ ආයි කිසි කතාවක් එන්නේ නැහැ. අනිවාර්යෙන් රජුරුව සභාවට එනවා. ඊට පස්සේ අපි බලමු අපි සතුව තියෙන ඉතාමත්ම වටිනාම වෙස් මුහුණ මේ තියෙන්නේ මේ මහ සම්මත රජුගේ වෙස් මුහුණ මේක මගේ 100ගේ 100 කපපු වෙස් මුහුණ මේකේ තියෙන ඔක්කොම පින්තාරු කරලා තියෙන්නේ ස්වභාවික වර්ණ වලින් අවුරුදු 50කටත් වැඩි අහු වැඩි මේක අවුරුදු 100කට වැඩි මගේ 150 විතර වෙනවා ඊට පස්සේ ඇත්තටම ඒ කාලේදී වෙස් මුහුණක් කපද්දී ඒ ගාන මේ පින්තාරු කරන විදියයි වර්තමානයේ කරන විදියයි එක්ක මේ මූණ වල පැවැත්මේ වෙනසක් තියෙනවා. ඊට පස්සේ අනිත් කාරණාව තමයි මේක දකුණු කියන්නේ ආසියාවේ පළදින වෙස් මූණ අතරින් විශාලතම වෙස් මූණ. මේ වෙස් මූණ පැලඳිනහම මේකේ බර එන්නේ මේ උර දෙකට. ඊට පස්සේ මේගොල්ලෝ රංග භූමියේ ඇවිදගෙන ගිහලා ස්ථානයක හිටගෙන ඉඳද්දී මේ කතා මේ චරිත කීපයක් රඟ දැක්වුවාට පස්සේ ඒගොල්ලෝ එතනින් අයින් වෙනවා. හේතුව ඇත්තට මේ මූණ ටිකක් බරයි. මේ දැන් කිව්වා වගේ මේකේ අවුරුදු 100 ගානකට වඩා පරණයි. ඔව්. ඒතකොට දැන් මේක ඉස්සරහට තියාගන්න විදියක් ක්‍රමවේදයක් තියෙනවද? හොඳ ප්‍රශ්නයක්. අපිට මේ කෞතුකාගාරය ස්ථාපිත කරන්න උදව් කරේ ජර්මන් ජනරජය. එතකොට ඒ වකවානුවේදී එහෙන් පැමිණි පිරිස මේකට නිරන්තරයෙන් යම් යම් බෙහෙත් ජාතිත් එක්ක මේ මුණ ආරක්ෂා කරගෙන යන්න යම් දේවල් සිද්ධ කරා. මම එක් අවස්ථාවක කොළඹ කෞතුකාගාරයත් එක්ක කතා කරලා එහි ගිහිල්ලා පොඩි ට්‍රීට්මන්ට් එකක් කරා. නමුත් මේක අපි සතුයි ජනසතු වෙලා නැහැ තාම. ඇත්තටම ජනසතු වෙන්න සහ මේ ඒ වෙනේ මොන හරි දෙයක් කරෙන්න ඕන නැත්නම් මේකට තව ලොකු කාලයක් නැහැ. දැනටම මේ වෙස් මොනේ යම් තැන් తీරලා මේ එළියෙන් පොත්ත තියෙන ඇතුලෙන් සත්‍ය උදලා තියෙනවා. නමුත් ඒක ඇත්තටම කනගාටුදායක කරුණක්. මේ දේවල් ආරක්ෂා කරගන්න මොනවා හරි විධිමත් වැඩපිළිවෙලක් තියෙනවා නම් ඒක අනාගතයට මේක රැකිලා තියෙවි. නැත්නම් ඇත්තට ඔයගොල්ලෝ කරන මේ වැඩසටහන් වලින් ඒක දැකලා මොනවා හරි දේවල් සිද්ධ වෙනවා නම් ඒක ජාතියේ වාසනාවක්. මොකද අපේ මහලුවට කෑ ගහලා කියන අපේ සංස්කෘතිය ජාත්‍යන්තරයට ගෙනිහිල්ලා. නමුත් ඒක ආරක්ෂා කරගන්න මොන විදිහේ වැඩපිළිවෙලවලද තියෙන්නේ කියන එක පිළිබඳ යම් යම් ගැටලු තියෙනවා. ඊට පස්සේ රජුරු ආවට පස්සේ මේ විදිහේ මනක්කල්පිත චරිත කීපයක් රංගභූමියට එනවා. මෙතන තියෙන්නේ නාගරාක්ෂා අපි ගොඩාක් වෙලාවට සාමාන්‍ය සමාජයෙන් පහුගිය වකවානු නෙමෙයි බිත්ති වල ඇඳිච්ච රූපත් එක්ක ඔයගොල්ලෝ දකින්න තියෙන මූණේම ඔය වෙලාවදී දකින්න හම්බෙනවා. ඒ වගේම එයාපෝට් එකකින් බහැලා එනකොට සංචාරකයෝ ගොඩාක් වෙලාවට දකින්න මූණක් තමයි මේ නාගරාක්ෂ මූණ. ඊපස්සේ අනිත් එක ගුරු රාක්ෂ. මේ විදිහේ රාක්ෂ 24ක් කොළඹ මඩුව තුල තිබිලා තියෙනවා. ඒක පරිශ්‍රණ වලින් එක අවුච්ච ප්‍රමාණයක් විතරයි. නමුත් මේ වෙනකොට ලංකාව තුළ 24ම නැහැ. විදේශගත වෙලා තියෙන බහුතරයක්. ඊට පස්සේ මේක බද්දදරු කොළඹ මේ සුරබාවල්ලිය. මේක අපේ පරම්පරාවටම සුවිශේෂී වෙච්ච වෙස් මුහුණක්. ඒකෙදි මේ වෙස් මුහුණ තුළ යම්කිසි කතන්දරයක් තියෙනවා. ඒ වගේම කෞරව වංශික නැවි ඒ කාලෙදි කුල තිබුණා. එතකොට මේ කොළම් කරගෙන ගිහින් තියෙන්නේ කෞරව වංශයේ අය. ඒගොල්ලන්ගේ සංකේත මේක තුල තියෙනවා. මකර අපේ අම්බලන්ගොඩ නගර ලාංඡනය වෙලා තියෙන්නේ. ඒ ලාංඡන නිර්මාණය කළා තියෙන්නේ 100 හරිය බලුවොත්. ඒ වගේම මේකේ මේ පාණ්ඩු දෙකක් තියෙනවා අතේ මේ නූල අදිද්දී මේක උඩට ගිහිල්ලා ආයි පහළට වැටෙනවා. ඒකට අවුරුදු කීයක් විතර දානද? මේ මුණට අවුරුදු 80ක් විතර වගේ තමයි එන්නේ. ඒ විදි තාක්ෂණයේ ටිකක් දියුණු තත්ත්වයක දීලා තියෙනවානේ පොඩ්ඩක්. ඒ වෙද්දි කියන්නේ දැන් අපි තුල තාක්ෂණේ නෑ. ඒ කාලේ තිබිච්ච තාක්ෂණේ කොතෙක්ද කියලා දැන් ඔය අම්බලන්ගොඩ තියෙන සුනන්දාරාම විහාරයේ ඒකේ තියෙන ගන්ටාරයේ තියෙන ගන්ටාර කුළුණක්.
ඒක දකුණු ආසියාවේ තියෙන විශාලතම ගන්ධාරපොළ. ඒ පන්සලේ නගර තෙලස්ම ඇඳලා තින්නේ 100ක 100. එතකොට එතනට ගියාට පස්සේ ඒකේ ලොකු කන්ටාරයක් තියෙන මේක උඩට ඒ දවස්වල ඉස්සුවේ කොහොමද කියලා හිතා ගන්න බෑ. ඒ මේගොල්ලෝ තුළ සුවිශේෂීව ඒ හැම දෙයක් කිරීමේ හැකියාව තිබුණා කියන එක සාක්ෂාත් වෙනවා මේව දිහා බැලුවට පස්සේ. අනිත් එක තමයි තවත් දෙයක් දැන් මේ මූණේ මෙතන තියෙන වගේම සුරබවල්ලියේම මූණු කීපයක් අපේ විදේශගත වෙලා තියෙනවා. දැන් අපේ රිසර්ච් වලට ගියාම ජර්මන් වල එහෙම තියෙනවා දැක්කා. තව මූණු 4ක් විතර තියෙනවා. එතකොට මේ මූණු කපලා තියෙන්නේ දැන් සුරබවල්ලියේකම 100 කපුවා නම් ඒ විදිහටම නෙමෙයි අනිත් 100 කපලා තියෙන්නේ. ඒකේ දැන් අර ඇමෝනින් කියවෙන ඇඟුම් කවි මේකේ ස්වරූපය කියන කවි ටිකක් තියෙනවා. ඒගොල්ලෝ නිදහස ඒගොල්ලෝ විදිවිච්ච හැකියාවත් යොදාගෙන එයා එක නිර්මාණය කරනවා. නමුත් වර්තමාන වෙනකොට මම දැක්ක දෙයක් තමයි ගොඩක් වෙලාවට දැන් අපි කියමු නාගරාක්ෂණ ඒකේ මේ කාර රාක්ෂයම නම් මේ රාක්ෂෙත් එහෙම වෙන්න ඕනේ. ඒක බලාගෙන ඒක කැපුවා ඉච්චරයි. නමුත් අර තිබිච්ච ඒගොල්ලෝගේ හැකියාව කුසලතාවය ඒකට දාන්න වාරණ පැනවෙන ස්වරූපයක් තමයි මම දැක්කේ වර්තමානයේදී. කියන අලුතෙන් දෙයක් හිතලා කරාම ඒකට වාරණ දාන ප්‍රධාන හේතුව මම දකින්නේ නොහැකි. ඇත්තට දැන් අපිට උනත් දැන් මගේ ජෙනරේෂන් එකේ අපේ කවුරුවක්වත් නෑ වෙස් මුණක් කපන්න පුළුවන්. බහප විතර දැනට ඉතුරු වෙලා ඉන්නේ. දැන් තාත්තට ඔක්කොම ටික පුළුවන්. නමුත් ඉතින් දැන් ඒගොල්ලොත් ව්‍යාපාර ලෝකෙත් එක්ක ඉන්නවා. ඊට පස්සේ මගේ 100ගේ කාලෙදී එකතු වෙච්ච කතාවක් තමයි මෙතන තියෙන්නේ ගම කතාව. ඒකෙන් පස්සේ කොළඹර ඉවර වෙන්නේ ජාතක කතාවක්. රඟ දක්වලා මේ කෞතුකකාරය තුළ තියෙන ජාතක කතාව තමයි ඒක මනමේ කතාව කියන්නේ චුල්ල දනුද්දර ජාතකෙන් තමයි කතාව. අපි දකින මනමේ නාටකයේ තියෙන කතාවම තමයි ඒකේ තියෙන්නේ. එතනදී සුවිශේෂී විස්මෝණු කීපයක් තියෙනවා. බෝසත් චරිතයක් තමයි මනමේ කියන්නේ. බෝධිරට බෝසත් චරිත සඳහා විස්මෝණු භාවිතා කිරීම ළඟට හොඳයි කියන චරිත සඳහා විස්මෝණු භාවිතා කිරීමේදී ඒගොල්ලෝ බක් වෙලාවට මේ වගේ මේ සුදු වර්ණත් එක්ක යන්න තමයි ගන්නෙ. ඒ වගේම දඩම්බර චරිත සඳහා හුඟක් වෙලාවට කොළ පාට වගේ වර්ණ ගන්න. මේ වැඩි දේ රජුරුවෝ ඊපස්සේ වැඩි දෙටුවෝ ඒගොල්ලන්ගේ වර්ණේ විදිහට භාවිත කරන්නේ. කොළමඩුව අවසාන වෙන්නේ ජාතක කතාවෙන් පස්සේ අපි නටනවා ගරා යක්ම ගරා හඟටක් වල තමයි කොළමඩුවක් ඉවර වෙන්නේ. වගේම දකුණේ තියෙන බහුතරයක් ශාන්ති කර්ම අවසන් වෙන්නේ ගරා යකා ඇවිල්ලා පිස්පාලා. එතකොට මේ මූණු වල එන පාටවල, ඒ කියන්නේ ගාන ආලේප කරන පාටවලනොත් වෙනම දෙයක් කියවෙනවානේ. ඔව්. මේක තුල ලොකු දේවල් ටිකක් තියෙනවා. මේ වර්ණ භාවිතා කිරීමේදී මේ කැටයම් භාවිතා කිරීමේදී දැන් මේකෙදි ගන්න මලයි මේ බෝසත් චරිතය. ඊට පස්සේ මෙතනදී මේ වැඩි රජුරවන්ට ගන්න මල් මේකද යොදාගෙනපු මලයි මල් දෙකක්. නෙළුම් මලක් කියන්නේ පීවිතුරුයි. අරක කිඩාරම් මලක් වගේ. කිඩාරම් මලක් කියන්නේ ඉතල හොඳ සුවඳක් තියෙන මලක් නෙවෙයි. ඒ විදිහට මේකට තියෙන හැම දෙයක්ම මොනියම් වූ හේතුවක් ඇතුව තමයි භාවිත කරන්නේ. චරිත ගත්තාම ටිකක් අර ශෘංගාර චරිත වලට ගන්න වර්ණ එහෙම ඒගොල්ලෝ තෝරා බේරාගෙන තමයි ඒ ටික කරගෙන ඉඳලා තියෙන්නේ. ඔව් දැන් අපි අතීතය ගැන ගොඩාක් දේවල් කතා කරා. දැන් දැක්ක අපිට දැනගන්න පුළුවන් වර්තමානයේ මේ දේවල් ගැන තත්ත්වය කොහොමද COVID-19 ඇවිල්ලා තියෙනවා. ඒවත් එක්ක මේ ප්‍රවණතාව වෙනවද කොහොමද මේ ගමන යන්නේ? එතකොට ඇත්තටම දැන් ඉන්න ශිල්පීන් බහුතරයක් වෙළඳපොළ දෙසා නිර්මාණය වෙන වෙස්මුණු කපට මේගොල්ලෝ තුළ හැකියාව තිබුණේ. ඒ අතරතුර ශිල්පීන් වශයෙන් හැකියාව තිබිට අතලොස්සකුත් හිටියා. ඉතින් කොවිඩ් එනවත් එක්කම අපට මුහුණ පාපු ලොකු ගැටලුවක් තමයි සංචාරක කර්මාන්තය බිඳ වැටීම. එතකොට සංචාරකයන් නැති වුණාම මේ වෙස්මුණු නිෂ්පාදනය කරපුවා කාටද? ඒත් එක්ක යම් කාලයක් ඒගොල්ලන්ට වැඩ දීගෙන යම් ස්ටොක් එකක් ඒගොල්ලෝ හදාගත්තා. ඉන් එහාට බෑ ඒක කරගන්න රජයේ මැදිහත්වීමක්වත් කිසිම දෙයක් ඒ සඳහා නැහැ. මේ ශිල්පීන් ආරක්ෂා කරගන්නේ කොහොමද කියන ලොකු ගැටලුවක් අපිත් ඉන්නවා. මේ වෙද්දී ඒගොල්ලෝ මේක අහැර දාලා වෙනත් වෘත්ති වල නිලෙන සාධාරණ ආසන නිරිච්ච අවස්ථාවල් වැඩි. තව ටික කලක් ගියාම අනාගතේ මේ ශිල්පය කරගෙන යන්න ඇත්තටම විශ්වාස කපා ගන්න කවුරුත් නැති වෙන තරමට
අපේ පැත්තේ. වර්තමාන තත්ත්වය ඉතාමත් දරුණු වෙන්නේ. ඔව්. අනිතරම දරුණුයි සහ ඒක හරිම කනගාටුදායකයි. මොකද මේ වෙනකොට ඒ සඳහා යම් වැඩපිළිවෙළවල් යෙදෙන්න අත්‍යවශ්‍යයි. මොකද සංචාරක කර්මාන්තේ ඉතාමත් ඉහළින් දැනුම් උපයෝග පිරිසක් වුණා ඒගොල්ලෝ. මොකද විදේශගත වෙන්නේ නැතුව ලංකාව ඇතුළත ඉන්නවා. ඉතින් එහෙම පිරිසක් ආරක්ෂා කර ගැනීම සඳහා යම් වැඩපිළිවෙළක් තිබුණා නම් අපිට මෙහෙම වෙන එකක් නෑ. අපිට පේනවානේ මෙතනත් ගොඩක් වෙනස් දේවල් ටිකක් තියෙනවා. අපි පොඩ්ඩක් මොනවද කියලා. ඔව්. ඒකකට මේ සීයල ගත්තාම ඒගොල්ලෝ වෙස් මුහුණු විතරක් නෙවෙයි මේ කැටයම් වලට දක්ෂයි. ඒවතන ඇතුලේ තියෙන්නේ ඇද්දක් වලින් කරපු කරඬුවක් අර වටාපතක අහා ඒගොල්ලන්ට ඒ දේවල් කිරීමේ හැකියාව තිබුණා. ඒ වගේ සීයට බෙදහෙදකම් ඊට පස්සේ නාට්‍යශාස්ත්‍රය එහෙම යා කීපයක් දේවල් වල නිරත වෙලා ඉඳලා තියෙනවා. ඊට පස්සේ චිත්‍ර කලාව, පන්සල් වල කැටයම් කපනවා, ඒ විදිය හැකියාවන් කීපයක්. මේ ඉන්නේ ඒ සීයාගේ සීයා එයාට ආරච්චි පට්ටමක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ එයා තුලත් ගොඩක් හැකියාවන් තිබිලා තියෙනවා. මේ පරම්පරාවේ දීප්තිමත් චරිත ලෙස මෙයා ආර්යපාල ගුරුනාථ මගේ තාත්තා වෙන දුන්නාට පුළුවන්. මේ ඒගොල්ලන්ගේ වකවාණු වලදී මේක යම් කිසි ව්‍යාප්ත වීමක් හා ඒගොල්ලන්ගේ තිබිච්ච කුසලතාවයන් එලි දැක්විච්ච අවස්ථාවන් තිබිලා තියෙනවා. කියන්නේ වෙස් මුහුණු වලට අමතරව තවත් හැකියාවන් තිබිලා තියෙනවා ඒගොල්ලන්ට. හැකියාවන් තිබිලා තියෙනවා. ඒත් එක්ක තමයි මේගොල්ලෝ මෙච්චර දෙයක් කිරීමේ හැකියාව ඒගොල්ලෝ තුල තිබිලා තියෙනවා. අනිත් එක බය නැතිකම අපි දකුණු මිනිස්සුනේ. ඒ මොන හරි දෙයක් කරන්න ගියාම ඒගොල්ලෝ නොබියව ඒ දේවල් කරපු ස්වභාවයත් අපිට දකින්න පුළුවන්. මෙතන ඉන්න මගේ තාත්තා මේ සියමියා බන්දු විජේතුලිය. ඔබට මේ සිය ආර්යපාල විජේසූරිය. තාත්තා නම් ගොඩක් රටවල් වල ගිහින් තියෙනවා. මෙයා කොහෙටවත් ගිහිල්ලා නැහැ. නමුත් එයා නොගියට එයාගේ නම මෙයාට දෙවිය ලෝකේ ගොඩක් රටවල ප්‍රචලිත මියුසියම් වල එහෙම තියෙනවා. සියගේ ෆොටෝ එකත් එක්ක වුණු. ඇත්තටම ගොඩාක් ලොකු දැනීමක් මට ආවා. මම හිතනවා මේක බලන කට්ටියට ඒකට ඇත්තටම විශේෂයෙන් කියන්න අවශ්‍යයි ඕනම වෙලාවක මේ පිළිබඳ තොරතුරු අවශ්‍ය කෙනෙකුට අපි ආයතන විවෘතයි අපි විවෘතයි අපේ තියෙන දැනුම දෙන්න ගෙනියීමක් කරනා මේ වටිනා කලාවල් අනාගතයට තියන්න නම් ඕගොල්ලෝ අතින් දිය යුතු කර්තව්‍යයක් තියෙනවා. මම දැක්ක දෙයක් තමයි අපේ සමාජයේ වෛද්‍යවරයෙක් ඉංජිනේරුවෙක් කියන්නේ ඉතාමත් ඉහළින් කියලා හිතුවට මම තාත්තව වැඩ කරගෙන යද්දී දැක්ක දෙයක් තමයි තාත්තට මූල්‍යම වශයෙන් තිබ්බ වටිනාකම අති මහත් නමුත් ලංකාව ඇතුළත නෙමෙයි. එයා ගොඩක් ජර්මන් එක වැඩ කරේ ඒ තැන්වලදී තිබිච්ච හැකියාවන් කුසලතාවයන්. ඉතින් මේ වැඩසටහනේ අවසානයකට ඇවිල්ලා තියෙනවා නේද? එක්ක අපි දැන් ගොඩාක් වෙලා කතා කර හිටියා. මට ලොකු දැනීමක් ආවා මේක සම්බන්ධව. මම කිසිම දෙයක් දැනන් හිටියේ නෑ. අපි හිතනවා මේක බලන කට්ටියටත් ලොකු දැනුමක් ලැබෙයි කියලා. නන්දර බොහොම ස්තුතියි අපිට මේ තොරතුරු ඔක්කොම දුන්නාට. ඔක තැනට ඕනම වෙලාවක අවශ්‍ය දෙයකට කතා කරන්න ඔයගොල්ලෝ සහාය දෙනවා. thank you. බොහොම ස්තුතියි නන්ද අපි එක්ක එකතු වුණාට. अब है सामने इसे छू लूं जरा. I think music අහන්න music මට කියන්න තියෙනවා හිතන්නේ music කියන්නේ මිනිස්සුන්ගේ heal කරන්න පුළුවන් දෙයක්. मर जाऊं या जी लूं जरा.
ආයිබෝවන්. අද අපි TV රොයල් වෙතින් වෙනස්ම තැනකට ආවා. මේ අවට පරිසරයේ සුන්දරත්වය විඳින ගමන් සුන්දර කටහඬක අපූර්වත්වය විඳින්නට අද අපි එකතු වෙලා ඉන්නවා. මොහු ලොවක් කටහඬින් වසඟ කරන්නට මුළු ලංකාවම කටහඬින් වසඟ කරන්නට සමත් වෙච්ච පුද්ගලයෙක්. ඉතින් වැඩි කතා බහකට යන්නේ නැතුව පිළිගමු අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ රිද්ම වීරවර්ධන. ආයිබෝවන් රිද්ම. ආයිබෝවන්. ඉතින් මුළු ලංකාවම පාහේ දන්නවා රිද්ම කියන්නේ කවුද කියලා අද වෙද්දී. ඉතින් අපි පොඩ්ඩක් මතක් කරොත් රිද්ම කියන්නේ කවුද නොදන්නා කට්ටියට දැනගන්න මොන වගේ චරිතයක්ද හැමදේම. මම දැනට ගායකයෙක් හැටියට කටයුතු කරනවා. මම වගේ හැටියට පුද්ගලයෙක්ද කියන්නේ ඉතින් සිම්පල් විදිහට ඉන්න මොනසේ. දැන් පහුගිය දවස්වල අපි දැන් රිද්මව මේ වැඩසටහනට කතා කරගන්න හැදුවට අපිට අවස්ථාවක් හම්බුනේ නැහැ. රිද්මේ තරමට කාර්යබහුලයි. ඉතින් රිද්ම මොනවද මේ දවස්වල කරන වැඩ තමන්ගේ වැඩ කටයුතු කොහොමද සංගීත ක්ෂේත්‍රයට දාලා? ඇල්බම්ස් කීපයක් ගැන වැඩ කරගෙන යනවා. ඒවා සින්දු රෙකෝඩ් කරන ඒවා සූදානම් කරන ඒවට යනවා. ඒත් එක්කම අලුත් සින්දුවක රූප රචනයක් කළා ළඟදී. ඉතින් ඒකේ කටයුතු වලට කාර්යබහුල වෙලා හිටියා. තව පොඩි දෙයකට සම්බන්ධ වෙලා ඉන්නවා. ඒක ඉදිරියට දැනගන්න පුළුවන් වෙයි. ඒක නිසා ගොඩාක් කාර්යබහුල වුණා පහුගිය දවස්වල. ඉතින් ඒක ඉස්සරහට දැනගන්න පුළුවන් වෙයි. රූප රචනය වෙන ගීතය අපිට ප්‍රේක්ෂකයන්ට කියන්න පුළුවන් විරාමයේ කියලා. ඉතින් පහුගිය දවස්වල රිද්ම අපි දැක්ක මේ සංගීත ක්ෂේත්‍රය ඉතාමත් විශාල පසුබෑමකට ලක් වුණා මේ ඇතිවෙච්ච වසංගත තත්ත්වයක් එක්ක. ඒක මේ ගොඩක් මේ ක්ෂේත්‍රයේ ඉන්න ගායක ගායිකාවන්ට බලපෑවා. ඇත්තටම රිද්මට කොහොමද මේක බලපෑවේ? මම හිතන්නේ අපි ගොඩ දෙනෙක්ට වගේ මටත් ඒක සෑහෙන විදිහට බලපෑවා. ඉතින් ප්‍රසංග වලින් තමයි මම හිතන්නේ සාමාන්‍යයෙන් ගායකයෝගේ සර්වයිවල් එක තියෙන පර්ෆෝමන්ස් වලින්. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම නැති වුණා. ඉතින් සෑහෙන ආර්ථිකමය බලපෑමක් තිබ්බා. ඒ වගේම ඉතින් ඒ වුණාට කොහොම හරි ඔකියුපයි වෙලා හිටියා. දේවල් මම හිතන්නේ ඔන්ලයින් දේවල් සිද්ධ වුණා. අලුත් ඒ කියන්නේ අපි ප්ලැට්ෆෝම්ස් ඇවිල්ලා තියෙන නිසා මම හිතන්නේ අන්තර්ජාලයත් එක්ක තියෙන ප්ලැට්ෆෝම්ස් නිසා අපිට තව අපි ප්‍රේක්ෂකයෝ එක්ක කනෙක්ට් වෙලා ඉන්න අවස්ථාව හම්බ වුණා අපිට. ඉතින් ඒක කොහොම හරි කාලයක් සවයි වුණා කොහොම හරි. හොඳයි. දැන් මම දන්න තරමින් නම් රිද්ම මීට කලින් රැකියාවක් කරා. දැන් ඒක කරනවාද? දැන් සම්පූර්ණයෙන්ම සංගීත ක්ෂේත්‍රෙද නීලෙලා ඉන්නේ කොහොමද? නෑ රැකියාව දැන් නතර කළා තමයි 2019 තමයි නතර කළේ. ඒ රැකියාව කරන අතරේ තමයි ගොඩක් මියුසික් වැඩ සින්දු එහෙම හැදුවේ කාලේ. ඉතින් නවත්තන්න කාලයක් ආවා. මොකද මේ දෙකම හරියටම මේ සමබරව කරන් යන්න බැරි තැනකට ආවයන් පස්සේ ඒක එඩිෂන් එක ගත්තා. ඒක කියන්නේ මියුසික් කරියර් එකට ફોකස් කරන්න ඕනේ කියලා. ඉතින් එහෙම තමයි ඩිසිෂන් එක ගත්තා. ඔව් අනිවාර්යයෙන්ම මේ ප්‍රේක්ෂකයන් වෙනුවෙන් විශාල දෙයක් කරන්නට ඔහුට හැකියාව ලැබුණේත් එක්කම මං හිතන්නේ මේ තීරණය වැරදි කියලා. ඊටමත් නිවැරදි තීරණයක් මුළු ශ්‍රී ලංකාවේ මේ සංගීත කලාව වෙනුවෙන් රිද්ම ගත්ත තීරණය ඊටමත් නිවැරදි. රිද්ම කතා කරොත් දැන් කොහොමද ඔබ මේ සංගීත ක්ෂේත්‍රයට එන්නේ ඇත්තටම? කොහොමද? ඔයාගේ පෞල් පසුබිමින් මොකක් හරි ආభాෂයක් ඔයාලට ලැබෙනවද නැත්නම්? පෞල් පසුබිමින් ආభాෂ කියන්නේ හරි සංගීතමය, ඒ කියන්නේ වෘත්තිමය විදියට සංගීතය නියන්නේ නැති වුණාට සංගීතමය පසුබිමක් තිබ්බ ගෙදරක් සහ ඒ ආශ්‍රය කරපු නෑදෑයෝ යාළුවෝ ඒ පොඩි කාලේ තිබ්බ ආభాෂය එහෙමයි. ඉතින් ගොඩක් get togethers වලදී එහෙම ෆෝම් කරන්න අනිවාර්යෙන් සිද්ධ වෙනවා. ඉතින් එහෙම තමයි පටන් ගත්තේ. ඊට පස්සේ ඉතින් මං හිතුවේ නෑ මේක කරියර් එක. මං කාලයක් හිතුවා මේක කරියර් එකක් හැටියට යන්න පුළුවන් නම් අවස්ථාව තියෙන්නේ රියැලිටි තරඟයකට ගියොත් තමයි. මොකද ඒ කාලේ හැටියට ඒ කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකට එනවා කියන එක මාර ඒ කියන්නේ ඒක ඩ්‍රීම් එකක් විතරයි සාමාන්‍ය මිනිස්සෙට. ඉතින් ඒකත් කොහොම හරි ඒකත් ටික පොඩ්ඩක් පස්සට ගිහිල්ලා පස්සු කාලීනව තමයි මම හිතන්නේ ගොඩක් මගේ කියන්නේ මං ආශ්‍රය කරන්න හම්බෙන යාළුවොත් එක්ක මාව ගොඩක් විදිහට පුෂ් වෙනවා. මොකද මං ටිකක් කම්මැලි චරිතයක්, ටිකක් බෑක්වර්ඩ් කෙනෙක්. ඉතින් අර කීප දෙනෙක් හිටියා පුෂ් කරන සෑහෙන්න කට්ටියක් හිටියා මේ ඒ
ඇයි සින්දු කියන්න ඇත්තේ වගේ තැනකට. ඉතින් මේ මාව ඇදන් ගිහිලා තියෙන ස්ටුඩියෝස් වලට මේ රෙකෝඩ් කරන්නේ. ඉතින් එහෙම ඉඳලා ඊට පස්සේ ටික මේ සින්දු ටික කරලා ඒ කියන්නේ ඊට පස්සේ හම්බ වෙනවා මට චරිත ඒ වගේම නන්දන වික්‍රමගේස ඒ වගේම චන්දසින්න තලංගම ඒ කට්ටියව ඒ රනිල් ගුණවර්ධන ඒ කට්ටියව හම්බ වෙලා ඒත් අහමු විදිහට හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම තමයි මේ සින්දු ටික පටන් ගත්තේ. මේ මට අවශ්‍ය වෙලා තිබ්බේ මට අහන්න කැමති සින්දු ටිකක් හදාගන්න. ඒක ඉතින් කොහොම හරි ප්‍රේක්ෂකයා අතට ගියා. ඒක ඔටෝමැටිකලි ඒ කියන්නේ එෆර්ට් එකක් එක්ක තමයි. අනිවාර්යයෙන්. එතකොට දැන් රිද්ම දැන් මේ සංගීත කලාවට ආවේ 2017 වර්ෂයේ වගේ. මුලින්ම ගීතයක් නිර්මාණය නෑ 2013 තමයි මුල්ම ගීතය ගැන පොඩ්ඩක් මතක් කරන්න. මුල්ම ගීතයක මුල්ම ස්ටුඩියෝ එකකට ගිහිල්ලා රෙකෝඩ් කළේ මම හිතන්නේ 2009 යාළුවෙක් ටෙලිඩ්‍රාමා එකක තීම් සෝං එකකට නිකන් සිං කරන්නේ මම පොඩි එතකොට ගිහිල්ලා රෙකෝඩ් කරන්න හම්බෙන ඩුවට් එකක්. ඉතින් ඒක තමයි මුලින්ම රෙකෝඩ් ගන්න සඳසාකි කියලා ටෙලිග්‍රාම් එකේ. ඉතින් ඒක තමයි මුලින්ම රෙකෝඩ් කරපු සින්දුව. උනාට මම මගේම කියලා දෙයක් උනේ ඇත්තටම ඔබ මගේ අම්මා කියලා ගීතයක් හැදුනා. ඒකත් Facebook එකේ තරඟයක් එක්ක උන එකක්. ඒකෙන් කම්පැනි එකෙන් මව්වරුන්ගේ දිනය වෙනුවෙන් හදපු සින්දුවක් ඒක. ඉතින් ඒකත් එක්කම තමයි ඉතුරු සින්දු ටිකක් හැදෙන්නේ. සඳවතියේ නාඩගම් ගීය සංසාරේමා ඒ සෙට් එකක් හැදෙන්නේ. ඉතින් ඔහොම තමයි ග්‍රැජුවලි රිද්ම දැන් සංගීත ක්ෂේත්‍රයේ ලොකු දුරක් ඇවිල්ලා ඉන්නවද මේ වෙද්දී? රිද්ම වැඩිදුර අධ්‍යාපනයක් හැදෑරුවේ කොහොමද මේ සංගීතයට සම්බන්ධව? එහෙම හදාරලා තියෙනවද නැත්නම් කොහොමද? මෙම සංගීතය ශේෂත්‍රය වැකැන මට මං විශාරද ඒ වගේ දේවල් කරන්න මට අවස්ථාව ලැබිල නැහැ. එවුනාට මම වෝකල් ට්‍රේනිං සහ ඒ ආශ්‍රයෙන් ගොඩක් දේවල්වලට සහභාගි වෙලා තියෙනවා සහ ඒ ආභාෂය ලබල තියෙනවා. ඉතින් ඒක නිසා තියරටිකලි තියෙනවට වඩා මහිතන ප්‍රක්ටිකල් දැනුමක් තමයි මං හිතන්නේ මම ගොඩක්ම ලබා ගන්න හම්බ වුණේ. ඒත් දැන් මම අනිත් පැත්තත් ඉගෙනගෙන යනවා ඉගෙන ගන්න උත්සාහ කරනවා මේ දවස්වල. අනිවාර්යෙන්ම ඔව්. අපිට ප්‍රායෝගික පැත්ත තමයි ඇත්තරම මේ වගේ ක්ෂේත්‍රයකදී වටින්නේ. මම හිතනවා රිද්ම ඒ කරන දේ නිවැරදි කියලා. රිද්මට හින්දි සින්දු ගායනා කරන්න පුළුවන්. මම දැකලා තියෙන කීප අවස්ථාවකදීම හැම බොහොමයක් කතා බහ කරන දෙයක් රිද්මට ලස්සනට හින්දි සින්දු ගායනා කරන්න පුළුවන්. කොහොමද මේක පටන් ගන්නෙ මේ රිද්ම කොහේ හරි ඉන්දියාවේ මොන හරි ඉගෙනගෙන තියෙනවද නැත්නම් මේ රිද්ම නිකන් පර්සනලි ඉගෙන ගත්තද? මම පොඩි කාලේ ඉඳන් මම ආස කරපු ඉන්දියානු සංගීතය ගොඩක් මම ඇහුවා. මම හිතලා පොඩි කාලේ ඉස්කෝලේ ගිහිල්ලා ගෙදර ආව ගාම රේඩියෝ එකේ යනවා පැක් හින්දි songs tamil songs එහෙම. ඉතින් ඒ ආభాෂය පොඩි කාලේ ඉඳන් තිබ්බයි. පහු ඒ කියන්නේ ඒ ගොඩක් ඒ කාලේ එක්ස්පෝස් වෙන්න හම්බුනේ දැන් වගේ මම හිතන්නේ ස්ට්‍රීම් කරලා බලන්න ඔන් ඩිමාන්ඩ් ස්ට්‍රීම් කරන්න පුළුවන් එහෙම අවස්ථාවක් තිබුණේ. රේඩියෝ එකේ යනකම් ඉන්න ඕනේ. රේඩියෝ එකේ යන එක තමයි අහන්නම නැහැ. නැත්නම් ටීවී එක යන්නේ. ඉතින් ඉතින් ඊට පස්සේ මම හිතන්නේ පසු කාලීනව මම හිතන්නේ YouTube එහෙම ආවහම තව එක්ස්පෝස් වුණා. තව ඒ කියන්නේ රේඩියෝ එක ටීවී එක ඇහුවනේ බොලිවුඩ් විතරයි. ඊට පස්සේ ඊට වැඩිය ඉන්දියාවේ තියෙන වෙනම සංගීතය කියන්නේ රීජනල් මියුසික් ගැන දැනගන්න හම්බුණා. වෙන අර ෆෝක් මියුසික් ඒ වගේම තව ඒ කියන්නේ වැඩි අර පොපියුලර් මියුසික් නොවන ඒවා ටික ඒවත් එක්ක ඒ අමුතු අලංකාරය එහෙම මම දැක්කා ඒවා. ඉතින් ඒ ආభాෂය ගොඩක් තිබ්බා. ඉතින් ඒක හොයාගෙන ඉතින් තාමත් ඉතින් ඒක අලුත් සින්දු අහනවා. ඒ කොන්ටිනන්ට් එකේ තියෙන එක ඒ ලැන්ග්වේජස් වලින් තියෙන ගීත ගොඩාක්ම ඒ කියන්නේ මාර ලස්සනයි මාර වෙනස්. ඒගොල්ලන්ගේ එක ඉන්දියාව කියලා එක රටක් ගත්තට මම හිතන්නේ රටවල් ගොඩාක් තියෙනවා ඒක ඇතුලේ.
ඉතින් ඒගොල්ලන්ගේ ආවෙනික වුණු ඒ රීජන්ස් වල තියෙන සංගීතය තියෙනවා. ඉතින් ඒවත් හොයනවා. ඉතින් එහෙම තමයි අනිවාර්යෙන්ම ඒකට හුරුනේ. ඔව් රිද්ම මේ අපි බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයන්ට හින්දි ගීතයක කොටසක් ගායනා කරමුද? ඔව් හරි. अभी मुझ में कहीं बाकी थोड़ी सी है जिंदगी जगी धड़कन नहीं जाना जिंदा हूँ मैं तो वही कुछ ऐसी लगन इस लम्हे में है ये लम्हा कहाँ था मेरा अब है सामने इसे छू लूं जरा मर जाऊं या जी लूं जरा खुशियाँ चूम लूं या रो लूं जरा मर जाऊं या जी लूं जरा රිද්ම අපි දන්නවා මේ රිද්මගේ ගීත රටාව මේ සාම්ප්‍රදායික ශ්‍රී ලාංකේය ගීත කලාවට ටිකක් වෙනස් වෙච්ච දෙයක්. ඒක මට නම් මුලින්ම ඇත්තටම අහන්න ලැබිච්ච ගීත කීපේ මම මේ කලාව ගැන දැනගත්තේ මේ වෙනස් ආරයකින් රිද්මගේ ගීතවලින්. ඇත්තටම කොහොමද මේ වගේ වෙනස් දෙයක් හිතන්නට හැදුවේ? කොයි වගේ පසුබිමක්ද? කොහොමද මේක පටන් ගත්තේ? මම හිතන්නේ ලංකාවේ සංගීතය එක එක කාලවලදී එක එක විදිහෙන් රෙවොලියුෂනයිස් වෙලා තියෙනවා, වෙනස් වෙලා තියෙනවා. අපිට ගොඩක් වෙස්ටර්න් ඉන්ෆ්ලුවන්ස් එක ඇවිල්ලා තියෙනවා. අපේ සරල සංගීතය සරල අපේ ජනගී වලින් ඉස්සෙල්ලාම ඊට පස්සේ මම හිතන්නේ බයිලා වලින් පෘතුගීසි ඒ ආభాෂය තියෙනවා. ඒ වගේම මම හිතන්නේ බෙන්ගාලි ආభాෂය තියෙනවා සෑහෙන අපේ සංගීතයේ. ඒ වගේම ඉන්දියානු ආభాෂය ලොකුවටම තියෙනවා. උතුරු ඉන්දියානු ඒවා. ඉතින් ඔහොම යන අතරේ තමයි මේ ඉලෙක්ට්‍රොනික් මියුසික් කියන එකත් එන්නේ. ඉතින් ඉලෙක්ට්‍රොනික් මියුසික් එකයි ඒ උතුරු ඉන්දියානු ආభాෂයයි එකේ මික්ස් එකක් කියලා තමයි මම හිතන්නේ. ඒ කියන්නේ ෆියුෂන් මියුසික් එහෙමම කියන්නත් බෑ. මම ෆියුෂන් මියුසික් කියලා කිව්වොත් හරි. ඇත්තටම කලින් කිව්වා වගේ මට අවශ්‍ය වෙලා තිබ්බේ මට අහන්න කැමති සින්දු ටිකක් හදාගන්න. මොකද ඒක කාලයක් තිබ්බා මම හිතන්නේ ඒ මම පටන් ගත්ත කාලේ ගොඩක් තිබ්බේ ටිකක් ඒ කියන්නේ ටිකක් අමුතු ආරේ ගීත තමයි තිබ්බේ. හරි ලිමිටඩ් සින්දු ටිකක් තමයි මම හිතන්නේ මේ රසඥතාවයට කියලා අහන්න පුළුවන් සින්දු වගේක් තිබ්බේ. මගේ ගොඩක් ප්ලේලිස්ට් එකේ තිබ්බේ වෙන එක භාෂාවලින් සින්දු. ඉතින් ඔය ප්ලේලිස්ට් එකේ සිංහල සින්දු ටිකකුත් තියෙන්න ඕනකම නිසා තමයි ඔක පටන් ගත්තේ. ඉතින් එතකොට ඒ හරි කට්ටියව හම්බ වුණා. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ චරිත අතලගේ ඒ සංගීතාරයත් එක්ක මගේ ගායනය ඒකත් එක්ක එතනත් කෙමිස්ට්‍රියක් හැදුනා. ඉතින් ඒවත් එක්ක තමයි ඒ විදිහට හැදුනේ සින්දු ටික. ඉතින් ඒක මම හිතන්නේ අර ඩෙලිබරේට්ලි වෙනසක් කරන්න ඕනේ. මෙන්න මේක මෙහෙම ටර්නින් පොයින්ට් එකක් කරන්න ඕනේ කියලා වුණ දෙයක් නෙවෙයි. ඒක ඕගැනිකලි වෙච්ච දෙයක්. ඒක ඒ විදිහට බාරගත්ත නිසා ඒක මම හිතන්නේ ඒක ඒ ට්‍රෙන්ඩ් එකක් වුණා කියන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි එහෙම මේ හැරවුම් ලක්ෂයක් වුණා. ඒක අර පටන් ගන්නකොට එහෙම කරනවා කියලා හිතලා පටන් ගත්ත දෙයක් නෑ නෙවෙයි. අනිවාර්යෙන්ම. එතකොට දැන් කතා කරද්දී මේ රිද්මගේ ගීතවල මේ මම දකින ලොකු වෙනසක් තමයි මේ සංගීතයට අමතරව මේ තනුවට අමතරව වචනවල ඉතාමත් හොඳ මේ අර්ථයකින් යුක්තව මේ ගීත ලියවිලා තිනවා. ඉතාමත් හොඳ තේරුමක් තියෙනවා මේ ගීතවලට. මේ ඇත්තටම මේ වචන ලියන දේවල්ද නැත්නම් වෙන ගීත පද රචනය කරන වෙන පුද්ගලයෙක් ලියන දෙයක්ද මේ කොහොමද මේ වගේ එච්චර ගැඹුරු අර්ථයක් ඉතාමත් අලංකාරවත් අර්ථයක් තියෙන දෙයක් මේ දායාද කරන්නේ? ඔව් මම හිතන්නේ මේ ගීතවල ගොඩ දෙනෙක්ගේ කන්ට්‍රිබියුෂන් එකක් තියෙනවා. ඒක මතක් කරන්න ඕනේ. අනිවාර්යයෙන් මතක් කරන්න ඕනේ නන්දන වික්‍රමගේ චන්දසේන තලංගම
ශූරීන් ඒ වගේම චමින්ද ගමගේ ශූරීන් ඉතින් ඒ කීප දෙනෙක් ඉන්නවා. ඒ වගේම මං අලුතෙන් තව ගොඩ දෙනෙක් එක්ක වැඩ කරනවා. අලුතෙන් ලිරිසිස්ලා තිලින ඇත්තරම මේ සංගීතඥයෙක් මියුසික් ප්‍රොඩියුසර් වුණාට එයාත් සින්දු ලියනවා. ඒ වගේම ඒවත් මම යන්නම් මතකින් ඔලිව් එකක්. ඒ වගේම නිසල් ගමගේ. ඉතින් එහෙම කීප දෙනෙක් ඉන්නවා දැන් වැඩ කරන. ඉතින් මාත් උත්සාහ කරනවා පොඩ්ඩක් ඒ දේ කරන්න. මං හිතන්නේ ඒක වෙනම සින්දුවක් ලියනවා කියන එක ඒ කියන්නේ ඒක වෙනම එක්ස්ප්‍රෙෂන් එකක්. ඉතින් ඒක අනිවාර්යෙන් ඒක උත්සාහ කරනවා මම ඒක කරන්න. දැනට මම වැඩ කරනවා ගොඩ ඒ වගේම ගීත රචකයන් කීප දෙනෙක් එක්කම. ඉතින් ඒගොල්ලන්ගේ ගැඹුරු පද ගැලපීමත් එක්ක තමයි ඒ ගායකයෙක්ට කියන්න අපහසුකම ඇති වෙන්නේ. ඉතින් ඒක ගෲප් එෆර්ට් එකක්. කීප දෙනෙක් එකතු වෙලා කරන දෙයක්. අනිවාර්යෙන්ම. දැන් මම මෑත කාලීනව අහන්නට මේ ලැබපු දෙයක් තමයි මේ නාදගම කියන මේ සංගීත ප්‍රසංගය ගැන. මේ ඒක ශ්‍රී ලංකාවේ මේ ඉතාමත් ප්‍රසිද්ධ සංගීත ප්‍රසංගයක් බවට පත් වෙලා තියෙනවා. ප්‍රායෝගිකව ඒක අත්විඳින්නට ලැබිච්ච ප්‍රේක්ෂකයන් ඉන්නවා. මට නම් එහෙම අවස්ථාවක් ඇත්තටම ලැබිලා නැහැ. මම පසු කාලීනව මේ දැක්ක මේක මේ Facebook මාධ්‍ය හරහා මේ සංගීත ප්‍රසංගයේ පවත්වන්නට හැකියාවක් ලැබුණා. මම හිතන්නේ මේ දෙසරයක් වගේ එහෙම කරන්නේ. ඔව්. හොඳයි. එතකොට මේ ඇත්තටම මේ නාදගම කියන්නේ මොකද්ද? මෙතන මේ ගීත ගායනා කරන ශිල්පීන් සමූහයක් එකතු වෙලා කරන දෙයක්, වෙනස් දෙයක්, ශ්‍රී ලංකාවට අලුත් දෙයක්. කොහොමද මේක පටන් ගත්තේ? මේක ගැන පොඩි විස්තරයක් අපිට කරන්න. ඔව් නාදගම පටන් ගන්නේ 2018 මෙතුන් කියන්නේ තවත් සහෝදර ගායකයෙක් සහ මගේ හොඳම මිත්‍රයෙක්. ඉතින් ඒ කාලේ මෙතුන් මට මම හිතන්නේ මම ඒ කාලේ තාම රැකියාව කරන අතර හිටියේ. ඔෆිස් එකේ ඉන්න අතරේ කෝල් එකක් එනවා මචං මෙහෙම අයගේ රෙස්ටොරන්ට් එකක් තියෙනවා ඩච්මන් ස්ට්‍රීට් කියලා මාතර. ඒගොල්ලන්ගේ පවුලේ තැනක්. ඉතින් එතන පොඩි නිකන් chilled out පොඩි කොස්ටික් නිකන් රාත්‍රියක් කරමු කියලා එහෙම නිකන් කියන්නේ කීප දෙනෙක් ඉන්වයිට් කරලා එහෙම කරමු කියලා පටන් ගත්ත දෙයක් මේක. ඉතින් මම මෙතුන් සහ දිනේෂ් ගමගේ හිටියා ඒකේ. ඒක මම හිතන්නේ පටන් ගත්ත තැනට වැඩිය ඒකත් ටික ලොකු වෙනකොට මම හිතන්නේ ඒකේ කාංචනා අනුරාදී එයා තව සරිත් සුරිත් ඒගොල්ලන් බෑන්ඩ් එකේ ඒ කට්ටිය එකතු වෙලා ඒක ලොකු ඒ කියන්නේ ලොකු ඉවෙන්ට් එකක් වුණා ඒක. ඒ වුණාට ඒ කාලේ මම හිතන්නේ අපි ටිකට්ස් විකුණන්න හරි අමාරුවෙන් තමයි මේ විකුණ ගත්තෙත්. ඊට පස්සේ ඒක මම හිතන්නේ ගොඩක් අය අහුවා මේක කන්ටිනියු කරන්න පුළුවන් දෙයක් නේ කියලා. ඊට පස්සේ තමයි හිතුනේ මේක ඉස්සරහට ගෙනියන්න පුළුවන් දෙයක්. මේ ඉතින් එතකොට කීප දෙනෙක් එකතු කරගෙන මිරකල් බෑන්ඩ් එක මතක් කරන්න ඕනේ. ඒ වගේම තව ආටිස්ට්ලා දෙන්නෙක් එකතු වෙනවා සුපුන් පෙරේරා දිනුපා කෝදාගොඩ. ඔහුම ග්‍රැජුවලි ගොඩ දෙනෙක්ගේ හෙල්ප් එකත් එක්ක වන් ස්ටේජ් තරින්ද්‍ර මතක් කරන්න ඕනේ අමන්දා භාග්‍යා ඉතින් ගොඩ දෙනෙක් එක්ක තමයි ඔය ගමන ගියේ. ඉතින් දැන් වෙනකොට ඒකට ධනිත්‍රි එකතු වෙලා ඉන්නවා. කාංචනා අනුරාධි නැවතත් ඇවිල්ලා තිනවා. ඉතින් දිනූපා දිනේෂ් මම මෙතුන් සුපුන් ඔය 7 දෙනා එක්ක තමයි දැනට මේ ගමන යන්නේ. තව ඉදිරියේදී තව එකතු වෙන්න පුළුවන්, තව වෙනස් වීම වෙන්න පුළුවන්. ඒ ජර්නි එක යනවා. ඉතින් ඒක සුන්දර ගමනක්. ආටිස්ට්ලා කීප දෙනෙක් එකතු වෙලා කරන්න උත්සාහ කරන දෙයක් තමයි මේ. ඔව්. ගීත ගායනා කරන ශිල්පීන් කීප දෙනෙක් එකතු වෙලා කරන්නට හදන අලුත්ම මේ වෑයමක් මේක. මේ ශ්‍රී ලංකාවට වෙනස්ම දෙයක්. ප්‍රේක්ෂකයන් සෑහෙන්න පිරිසක් මේක ඇදබැද ගත්තා. මෑත කාලීනම මේ අපිට රිද්මකින් අහන්නට ලැබිච්ච මේ නිකුත් වෙච්ච ගීතයක් තමයි මේ පුංචි අත්තට කියන ගීතය. මේ පුංචි අත්තට ගීතය ටිකක් වෙනස්ම ආරයකට යන ගීතයක්. මේක මොකක් නිසාද මේක රචනා වෙන්නට බාධක වුණේ? මොකද්ද මේ ගීතයේ පිටිපස්සේ තියෙන පසුබිම? ඔව් පුංචි අත්තට හැදෙන්නේ ILO ඒ කියන්නේ ඉන්ටර්නැෂනල් ලේබර් ඕගනයිසේෂන් එකත් එක්ක තමයි. ඒකේ සිම්රින් සිං යා තමයි ඩිරෙක්ටර්
ලංකාවට සමවල්ගින් සුල්ට කන්ට්‍රි ඔෆිස් ඩිරෙක්ටර්. ඉතින් එයා තමයි මට අප්‍රෝච් මට මාව සම්බන්ධ කළේ මේ වැඩේට. මම මියුසිකල් එම්බැසඩර් හැටියට තමයි සම්බන්ධ වෙලා තියෙන ILO එකත් එක්ක. ඉතින් ඒකේ චයිල්ඩ් ලේබර් කියන කම්පෝනන්ට් එකත් එක්ක තමයි මේ ගීතය හැදෙන්නේ. මොකද චයිල්ඩ් ලේබර් කියන දැන් මම හිතන්නේ මේ පැන්ඩමික් එකෙන් පස්සේ ඒක ඊට වැඩිය කතා කරන්න ඕනම ටොපික් එකක් වෙලා තියෙනවා පහුගිය කාලේ වෙච්ච දේවලුත් එක්ක නිවුස් වල එහෙම දකින්න ඇති. ඉතින් ළමා මෙහෙකාර කම ගැන ඒ ගැන ඒ කෝස් එක ගැන කතා කරන සින්දුවක් භාෂා තුනින්ම ලියවිලා තියෙනවා. ගීතය ලියන්නේ චන්දසේන තලංගම සිංහල කොටස ලියන්නේ. ඉංග්‍රීසි සහ ද්‍රවිඩ එක ලිව්වේ කිෂෝන් කියලා තවත් සහෝදර සංගීත ශිල්පියෙක්. ඒත් එක්කම මෙලඩි එක සහ මියුසික් ප්‍රොඩක්ෂන් එක කළේ චරිත අතලගේ. රූප රචනය භාරත හෙට්ටිආරච්චි. ඉතින් ඒක ලොකු ප්‍රොඩක්ෂන් එකක් වුණා. ඒක මම හිතන්නේ ඒක ඉන්ටර්නැෂනලිත් ඒක සෑහෙන ෆෝරම්ස් වල මේ ගීතය ගැන කතා වෙලා තිබ්බා. සහ ඒ ගීතය තාමත් ඒගොල්ලෝ පාවිච්චි කරනවා ඒ ෆෝරම්ස් වලට. ඉතින් සහ තව ඉස්සරහටත් බලාපොරොත්තු වෙනවා පුංචි අත්තටු කියන ඒ කොන්සෙප්ට් එකත් එක්ක වැඩ ටිකක් කරන්න ඉස්සරහට ප්ලෑන් කරන් තියෙනවා. ඔව් මේවා තියෙනවා තමයි. පහුගිය කාලේ මේ අහන්න ලැබිච්ච සිද්ධිත් එක්ක මේ රිද්මගේ මේ නාදගම කියන මේ වැඩසටහනේ සංකල්පයක් තියෙනවා මේ හීල් ද පර්ල් කියලා. මේ ඒක ගැන අපි පොඩ්ඩක් තව වැඩි විස්තර කතා කරමු. ඔව් හීල් ද පර්ල් මම හිතන්නේ සංකල්පය මුලින්ම අපි මේක කියන්නේ කලින් ඉඳන් කතා කරලා තිබ්බ දෙයක්. අපි කීප දෙනෙක් අතර කතා කරලා තිබ්බ දෙයක්. ඒ concept එක මම හිතන්නේ ගොඩක්ම පත්තු උනේ අර මේ ළඟදී පහුගිය දවස්වල පර්ල් නෞකාව ඒ වෙච්ච හානියත් එක්ක අපේ මුහුදු තීරයට සහ අපේ එන්වයරන්මන්ට් එකට වෙච්ච හානිය එක්ක තමයි ඒ කොන්වර්සේෂන් එක අපිට ඒ කොන්වර්සේෂන් එක දැන් කරන්න ඕනේ කියන අවශ්‍යතාවය ඇති උනේ. ඉතින් අපි ඒකෙන් මේ හීල් ද පර්ල් එකෙන් උත්සාහ කරනවා අපි මම හිතන්නේ අපේ මේ එන්වයරන්මන්ට් එකට අපේ මේ ස්වභාව සෞන්දර්යයත් එක්ක අපි කොහොමද ඉන්නේ සස්ටේනබල් ලිවිං කොහොමද අපි ප්‍රැක්ටිකලි කරන්නේ ඒවා කරන කට්ටියව අපි සම්බන්ධ කරගෙන ඒවා ගැන කතා කරනවා සහ අපි පුළුවන් තරම් ලංකාවේ ඇතුළත ඔය වගේ ඔය විදිහේ ලංකාවේ ඇතුළත ඕන තරම් තියෙනවා ඔය වගේ කොන්වර්සේෂන්ස් යන ඔය වගේ ගෲප් සහ ඒ වගේ දේවල් ඒ කියන්නේ සමාජ සමිති සංගම් ඒවා තියෙනවා. ඉතින් ඒ කරන ඒ කට්ටියක් එක තැනට අරගෙන ඒගොල්ලන්ට නෙට්වර්ක් එකක් හැටියට ඇති කරලා අපි කොහොමද රටක් හැටියට අපි කොහොමද සස්ටේනබල් ලිවිං කියන දේ සහ පුළුවන් තරම් අපේ කාබන් ෆුට්ප්‍රින්ට් එක අපේ කාබන් ෆුට්ප්‍රින්ට් එක පුළුවන් තරම් අඩු කරලා අපි ඒ කියන්නේ බර්ඩන් එකක් වෙන්නේ නැතුව කොහොමද මේ ලෝකේ ඉඳලා අපි කොහොමද සොසයිටි එකට කන්ට්‍රිබියුට් කරන්නේ මේ එන්වයරන්මන්ට් එකත් එක්ක ජීවත් වෙන්නේ කොහොමද කියන ඒ කොන්වර්සේෂන්ස් ගැන සහ ඒවා ගැන කතා කරන සහ ඒවා ප්‍රැක්ටිකලි කරන්න උත්සාහ කරන තැනක් අපි තාම ස්ටෙප් බයි ස්ටෙප් කරන් යනවා දේවල්. ඔව් තව ඉස්සරහට මම හිතන්නේ එක සොසයිටිස් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක කරන් යනවා. ඉතින් as you go බලන් යනවා මොනවද වෙන්නේ කියලා. රිද්මගේ මේ වැඩ කටයුතු ගැන අපි කතා කරා මෙතෙක් වෙලා දැන් මේ සමාජය වෙනුවෙන් තමන්ගේ රට වෙනුවෙන් ඉතාමත් සුවිශේෂී මෙහෙවරක් කරන මේ සංගීතඥයෙක් කියලා මම රිද්මව හැඳින්වුවොත් නිවැරදි අනිවාර්යෙන්ම මේ කරන මෙහෙ අගය කරන්න ඕනේ සංගීතඥයෙකු විදියට. ඒත් එක්කම දැන් අපිට ලැබිලා තියෙන කාල වේලාව තියෙනම සීමිතයි. වැඩසටහනේ අගභාගයට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. රිද්ම මේ අවසාන වශයෙන් අපි බලාගෙන ඉන්න තරුණ තරුණියන්ට අපේ ප්‍රේක්ෂකයින්ට මේ එකතු ගන්න දෙයක් තියෙනවද මතක් කරගන්න. ඔව් බොහොම ස්තුතියි මාව ඔයගොල්ලන් ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ කරලා TV Royal. ඉතින් ඔයගොල්ලන්ට විශ් කරනවා හොඳ ප්‍රොඩක්ෂන් ඒ දවස් දෙක 5th and 6th නේද? ඒ දවස් දෙක සාර්ථක ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ වැඩ කිඩ පෙන්වන්න පුළුවන් වෙන්න කියලා. ඉතින්
මියසික් අහන්න මියසික් මට කියන්න තියෙනවා හිතන්නේ මියසික් කියන්නේ මිනිසුන්ගේ හීල් කරන්න පුළුවන් දෙයක් මිනිසුන්ව සනීප කරන්න පුළුවන් දෙයක්. ඉතින් ඒක හරියට පාවිච්චි කරලා හරියට ඒක රසඥතාවය වින්දොත් ලස්සන්ට මම හිතන්නේ චිල් එකේ ජීවත් වෙන්න පුළුවන් වෙයි. අනිවාර්යයෙන්ම සංගීත නැති තැනක මේ ලෝකේ නැහැ. ඇත්තටම මේ සංගීතය රස විඳින්න ඒක තමයි රිද්මගේ පණිවිඩය අවසාන වශයෙන්. එහෙනම් වැඩසටහනේ අවසාන භාගයට අපි ඇවිල්ලා ඉන්නේ මේ බොහොම ස්තුති රිද්ම අපිත් එක්ක එකතු වුණාට. අවසාන වශයෙන් අපි රිද්මගේ මේ ලස්සන ගීතයකින් වැඩසටහන නිම කරමු. බොහොමත් ස්තුතියි අද අපිත් එක්ක එකතු වුණාට. සරසදේ ලියා මගේනේ ඕ අදේරදී උන්නා ඒ ආදරේ මේ යාමේ යන්නම් මතකින් හැපහින් ආදරින් යන්නම් මතකින් ආදරින් සංගීතයට ආදරය කරන ඔබ අපි හැමදෙනා වෙනුවෙන් ඔබගේ ආලින්දයට දායාද කරන ජෑමිං රූම් වැඩසටහනට ඔබ සැමදෙනාම පිළිගන්නවා. අද අපේ මේ වැඩසටහනට සංගීතයෙන් අපිට සහයෝගය පළ කරන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා රාජකීය විද්‍යාලයේ වාද්‍ය වෘන්දය. ගීත ගායනයෙන් රශ්මිදු බණ්ඩාර සහ දුල්මින් වික්‍රමසිංහ, ලීඩ් ගිටාර් වාදනයෙන් අමන්ද මිහිසර, බේස් ගිටාර් වාදනයෙන් රශිරු අබේගුණවර්ධන, කීබෝඩ් වාදනයෙන් මන්දි වේකනායක, බටනලා වාදනයෙන් සියත් ධර්මරත්න, බෙර වාදනයෙන් බානුල වික්‍රමසිංහ, ඩ්‍රම්ස් වාදනයෙන් දර්ශන අලෝසියස් සහ වයලින් වාදනයෙන් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා සුවිදු වින්වත්. පෘතුගීසින් ශ්‍රී ලංකාවට පැමිණීම සමග ශ්‍රී ලංකාවට දායාද වෙන අපූරු සංගීත අංගයක්, සංස්කෘතික දායාදයක් කිව්වොත් මම නිවැරදි. ඒ වෙන කිසිවක් නෙවෙයි ඔබ අපි හැමදෙනාම හඳුනන බයිලා. මේ බයිලා වාදනයට අපිත් එක්ක අද එකතු වෙනවා රාජකීය විද්‍යාලයේ ආදිශිෂ්‍යයෙක් වන මීනුර හල්වතුර. ඒ වගේම අපිට අද සංගීතය සපයන්නේ රාජකීය විද්‍යාලයේ වාද්‍ය වෘන්දය.
අරගලේදී මැණිකට වරම ලැබුණුදා රම්බෝට තෙලපුව මැණිකට වරම ලැබුණුදා අරගලේදී මැණිකට වරම ලැබුණුදා I ring Josephine, Rosalind and Jolie Arthurine, Catherine, Natalia, Catherine Piano, banjo, tambourine, mandolin Violin, violin, looking on a son of violin Viole, masana, son of viole Viole, Obama, Giate, Mevele Obe, mi rinata, Tony, Dalle Josephine, Rosalind, Angeline, Arthurine, Catherine, Natalia, Catherine, piano, banjo, tambourine, mandolin, violin, violin, looking on a son of violin, viole, masana, son of viole, viole, Obama, Giate, Mevele, Obe, mi rinata, Tani, Dalle. Andala, Vimal happy Vimala, Kalabala Karala, Mokoto Donelli Daquila, Boda Mirigala, Deitica Gani, Gomimala, Ani Umbedali, Saima Caquila, Uboda Mirigala, Deitica Gani, Gomimala, Ani Umbedali, Saima Caquila. Hinda sumia kadita gia handa ia lukenda tarageta biwada manda ani nupurudu hinda wamaneta awada manda I punnaka beri saima mokoto biwada manda bohoda kamirikala dehitika gani kuimala ani umbedali saima kakwila bohoda kamirikala dehitika gani kuimala ani umbedaling saiba pakpila sarigama padani ariyata denagina ragatala sema purata rekagina tapla sorpina vargina kiva sindu etatava magno merina kiva sindu etatava magno merina
Sarigama pamagari magari sagari gasa gari gasa gari gasa. Magari magari sagari gasa gari gasa gari gasa ta dinta tagadinta 1 2 3 na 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 ලාංකීය සංගීත කලාව ගැන කතා කරද්දී මෑත කාලිනව අද අපිට අහන්න නොලැබිච්ච දෙයක් තමයි මේ ප්‍රාසංගික කලාව කියන දේ. ඒත් අපිට විවිධ මාධ්‍යයන් හරහා මේක අත්විඳින්නට ලැබුණා. ඔන්ලයින් මාධ්‍ය හරහා ප්‍රාසංග පැවැත්වුවා. දැන් රටේ තියෙන වාතාවරණයත් එක්ක ප්‍රාසංග පැවැත්වීමට හැකි යම්කිසි කාලයක් අපිට උදා වේවයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මම දින කිහිපයකට පෙර මාස ගණනාවකට පෙර දුටුවා මේ යම්කිසි නවම ආකාරයක ගීත රටාවකට ආකර්ෂණය වෙච්ච ආදරය කරන ප්‍රේක්ෂක පිරිසක්. මෙතන ගොඩක් ඉන්නේ තරුණ තරුණියන්. අපි හැමදෙනාම දන්නවා මේ නාදගම කියන දේ. නාදගම කියන්නේ යම්කිසි ගීත ගායනා කරන ගීත රචනා කරන කිහිප දෙනෙක් එකතු වෙලා කරන ප්‍රසංගයක්. එය ශ්‍රී ලාංකීය සංගීත කලාව තුළ මෑත භාගයේදී ඉතාමත් ප්‍රසිද්ධියට පත්වෙච්ච දෙයක්. මෑත කාලීනව ඔන්ලයින් මාධ්‍ය හරහා තිබිච්ච සුවිශේෂිතම ප්‍රසංගයක් තමයි මේ නාදගම කියන්නේ. මේ ගැන කතා කරද්දී අපිට අපේ මතකයට නැගෙන එක ගීතයක් තියෙනවා. ගිම්හානේ තුහින ගේනා ඔබෙන් මා නිවෙමි සදා කල් හිඳිමි. තරු යායේ පුරා හද මාගේ වලාවකින් මාගේ ආලය ලියමි. ගීතය ගායනා කරන්නේ රිද්ම වීරවර්ධන, සුපුන් පෙරේරා, දනිත් ශ්‍රී, දිනේෂ් ගමගේ මෙතුන් සමගින් දිනූප කොඩගොඩ නාදගම සමූහය. අපි බලමු රිද්ම වීරවර්ධන ඇතුළු මේ පිරිස වලාවකින් ඔවුන්ගේ ආලය ලියා තියෙන්නේ කොයි ආකාරයටද කියලා. දරා ඇවිදින් ආදරයෙන් මා වෙනුවෙන් හිඳිනා අයුරු මිදෙනී
වලාවක මගේ ආරේලියමි සේදවලා අතුරාලා සඳ පායා ඇතිරෑ තුරුලේ ගෙවමු මා පැතුවේ යුගනෙත් නාදර හිත් නාදරෙන් හමුවීමයි හිමිවූ දැත දරා ඇවිදින් ආදරෙන් මා වෙනුවෙන් හිඳිනා අයුරු මිදෙමි දැහැනින් හැඟුමන් පාමුල සිත් වාරු බිදී ඔබ ළඟ මිදුරු දැන් අපි යොමු වෙනට යන්නේ රාජකීය විද්‍යාලය වාද්‍ය වෘන්දය විසින් ඔබ වෙත ගෙන එන හින්දි ගීත එකතුවකට. මේ හින්දි ගීත එකතුවේ ඉතාමත් ප්‍රසිද්ධ වෙච්ච ගීත කිහිපයක් අපිට දකින්නට ලැබෙනවා. බොලිවුඩ් ගීත කලාව ඔබ අපි හැම දෙනාම දන්න කලාව. මෑත කාලීනව ඉතාමත් ප්‍රසිද්ධියට පත්වෙච්ච කලාව. අපි හැම දෙනාම ඈත අතීතයේ ඉඳලම අහලා තියෙන ගීත කලාවක් මේ බොලිවුඩ් කියන ගීත කලාව. චදුවාන් කා චන්ද හෝ මේ ගීතය 1960 වර්ෂයේදී තමයි ප්‍රේක්ෂකයන් වෙතට ලැබෙන්නේ. මොහොබඩ් රාෆි තමයි ගීතය ගායනා කරන්නේ. රාජකීය විද්‍යාලයේ වාද්‍ය වෘන්දය අද මේ හින්දි ගීත එකතුවට මේ ගීතය එක් කරලා තිනවා. ඒ වගේම මුකේෂ් සමගින් ලතා මංගেশකර් ගායනා කරන සවාන් කා මහීනා ගීතය අද මේ ගීත එකතුවේ තියෙනවා. අපිට එම ගීතේ සිංහල ගීතයකුත් මෑත කාලීනව අහන්නට ලැබුණා. ඉතාමත් ප්‍රසිද්ධයට පත්වෙච්ච ගීතයක් මේ. ඒ වගේම තමයි අජාබ් ප්‍රේම් කී ගසාබ් කහානි කියන චිත්‍රපටයට තු ජානෙනා ගීතය. ඒ වගේම 2014 වර්ෂයේදී ඉමහත් ප්‍රසිද්ධියට පත්වෙච්ච ආදරය පිළිබඳව ගායන ගීතයක් සම්ජවාන් ගීතය. ගීතය ගායනා කරන්නේ අර්ජිත් සිං සමගින් ශ්‍රේයා ඝෝෂාල්. අද මේ ගීත හින්දි ගීත ගායනයට අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා සිරස වොයිස් ටීන්ස් වැඩසටහනේ අර්ධ අවසන් පූර්ව තරඟයට තරඟ වැදුණු ලිහිණි මිනෝදා. ඒ වගේම ආදි රාජකීයකු වන දුල්මෙන් වික්‍රමසිංහත් රාජකීය විද්‍යාලයේ අපේ සහෝදරයෙකු වන රශ්මිදු බණ්ඩාර. ගීතයට සංගීතය සපයන්නේ රාජකීය විද්‍යාලය වාද්‍ය වෘන්දය. चांद भी का चांद हो या आफताब हो जो भी हो तुम खुदा की कसम लाजवाब हो चांद भी का चांद हो या आफताब हो जो भी हो तुम
जैसे कांदों बदला झुके हुए आके जैसे माइक प्याले भरे हुए मस्ती है जिसमें प्यार की तुम वो शराब हो चांद भी का चांद हो या आफताब हो जो भी हो तुम खुदा की कसम लाजवाब हो चांद भी का चांद हो राम को जब डाए ये पूर्वैया संभालो किस कोई हो कि भैया राम को जब डाए ये पूर्वैया संभालो किस कोई हो कि भैया पूर्वैया के आगे चले ना कोई जोर जियर झूमे से जैसे बनमाना चे मोरे सावन का महीना पवन कर शोर जियर झूमे से जैसे बनमाना चे मोर मुझे करे क्या जाने हमको इशारा जाना कहाँ है पूछे नदिया की धारा मुझे वो करे क्या जाने हमको इशारा जाना कहाँ है पूछे नदिया की धारा मर्जी है तुम्हारी ले जाओ जिस ओर जियर जो मेरे से जिसे बनमाना चे मोर सावन का महीना पवन कर शोर जियर झूमे से जैसे बनमाना चे मोर ये बताए क्यों तुझको चाहे जरा बता ना पाए बते दिलों की देखो जो बाकी रखे तुझे समझाए तू जाने ना तू जाने ना तू जाने ना तू जाने ना मिलके है हम ना मिले तुमसे न जाने क्यों मीनों के है फासले तुमसे न
जीना तेरे बाजो नहीं जीना नहीं जीना नहीं जीना तेरे बाजो नहीं जीना नहीं जीना नहीं जीना तेरे बाजो नहीं जीना नहीं जीना नहीं जीना तेरे बाजो नहीं जीना नहीं जीना मैं तेनू समझा बाकी ना तेरे बिन लगदा जी मैं तेनू समझा बाकी ना तेरे बिन लगदा जी तू की जाने प्यार मेरा ये कर इंतजार तेरा तो दिल तो यूं ආදරය කියන්නේ ඔබ අපි හැම දෙනාටම විඳින්නට ලැබෙන දෙයක්. මේ ලෝකයට බිහි වෙච්ච තායි නම් අපිට දෙමාපියන්ගේ ආදරය ලැබෙනවා. අපේ සහෝදර සහෝදරයන්ගේ ආදරය ලැබෙනවා. අපේ නෑදෑ හිත මිතුරුන්ගේ ආදරය ලැබෙනවා. අපේ සමවයස් මිතුරු මිතුරන්ගේ ආදරය ලැබෙනවා සහ වෙනත් নানা ප්‍රකාර ආදරයන් අපිට මේ ලෝකෙදි ලැබෙනවා. මේ ආදරය සංගීතයත් එක්ක මුසු වෙන්නේ එක්තරා තැනකදී. මේ ආදරය සංගීතයත් එක්ක මුසු වෙන බොහෝ තැන්වල අපිට දකින්නට ලැබෙන විරහව. සාම්ප්‍රදායීය ශ්‍රී ලංකීය ගීත කලාවෙන් ඔබට ගිය ගීත කලාව අතික්‍රමණය කරන්න පුළුවන් වෙච්ච මෑත කාලිනව බිහි වෙච්ච ඉතාමත් සුප්‍රසිද්ධ ගීත ගායකයෙකු විසින් ගායනා කරන ඉතාමත් අර්ථාන්විත වූ ගීතයක් තමයි අපි දැන් ඊළඟට ගායනා කරන්න සූදානම් වෙන්නේ. ගීතේ පද රචනය තිලින බොරලැස්ස, ගීතේ තනුව තිලින බොරලැස්ස, ගීතය ගායනා කරන්නේ රිද්ම වීරවර්ධන. මේ රිද්ම වීරවර්ධනගේ යන්නම් මතකින්.
තරුපායා තිබුණත් රෑ අහස පාළුවට ගිහින් නුඹත් යන්න ගිහින්වත් දෝ අමාවක වගේ සඳේ අහපන් විරයමේ මාගේ අන්දරේ සඳේ සඳේ නුඹ කොයිවද කියපන් විරයමේ මා තනියෙන් දැන් අපි යොමු වෙන්නේ මෙතෙක් වෙලා අපි සවන් දීපු ගීතවලට වැඩිය ටිකක් වෙනස් ආකාරයක ගීතයකට. මේ ගීතය අයත් වෙන නම් රොක් සංගීත කලාවට. ගීතයේ පද රචනය නිසල් ගමගේ, ගීතයේ තනුව නිර්මාණය කර තියෙන්නේ ලහිරු දිකොස්තා. ගීතය යාන්ත්‍රිකයා කියන ගීත සමූහයට අයත් වෙන ගීතයක්. 2018 නැත්නම් මෑත කාලිනව ප්‍රේක්ෂකයන් වෙතට අහන්නට ලැබෙන සවන් දෙන්නට ලැබෙන ගීතයක්. ගීතය ගායනා කරන්නේ මිහිඳු ආරියරත්න. ඉතින් අපි වැඩි කතා බහකට නියැලෙන්නේ නැතුව සවන් දෙමු මේ ගීතයට. මේ අතහැරෙනා. අතහැරෙනා අතගිල්ලෙන් මානිදීලා සමුගෙනවා තනිවෙන්න මතු සැනදා සමරුම් තනියෙන් හිතවිඳියා එදා ඔබ මා සතුන්දියා මග හැරුණා පියාදරින්
අතකයිමා වැළපෙමින් අතහැරෙනා අතැඟෙල්වෙන්මා මිදීලා සමුගෙනමා තනිවෙන්නම් මතු සැනදා සැමරුම් තනියෙන් හිත විඳී එදා ඔබ මා සතු නොවී මග හැරුණා අපි ආදරී තවමත් නෑ වෙනස් වෙලා ළඟ වුණා නම් හිත එදා ඔබ ඉන්නේ දුරස් වෙලා වෙන් වෙලා හීනෙන් ඇවිදින් කොඳුරනවා මතකය හිතාග අමුණනවා කන්පෙති ළඟ ළඟ මිමිනෙනවා සීතල සිත් පොඩි රැවටෙනවා බැලු බැල්මට නම් මේ ගීතය ඉතාමත් ගැඹුරු ගීතයක් ගැඹුරු අර්ථයකින් වෙනම අදහසක් ප්‍රේක්ෂකයා වෙත ගෙනෙන්නට රචනා වෙච්ච ගීතයක් ගීතය රචනා කළ තිබෙන්නේ සන්තුෂ් වීරමන් සමගින් වසන්ත දුක්ගන්නාරාල ගීත රචනා කලාවේ පද රචනා කලාවේ ඉතාමත් ප්‍රවීණය. ඉතින් මේ ගීතයට ගැඹුරු අර්ථයක් ලැබෙන දේ නිසකයි. ඉතින් මේ ගීතය අපි තවත් වැඩි කතාබහකට යොමු වෙන්නේ නැතුව රස විඳිමු. මට හංග හංගහෙන් ගිලා ගිය කාලය ඔබ තාම දන්නේ නෑ ආදරේ වග දුර ඈත කාලෙක බලාගෙන හිටියේ මම පොඩි කාලයක්ද මේ බලාගෙන හිටියේ මම මේ ආදරේද ආදරේ බවනු තැරුණ හිත හීනයක් වගේ විනිවිදවන සුළඟක් ඇවිත් කවිත් රැඳෙන්නට බැරිවුණ මට ආදරේ කියා කියන්නද සදහටන හීනෙන් නැවීගෙන කොඳුරනවා මතකය සීතල සිත් පොඩි රැවටෙනවා
සදහටම නවීදින් කොඳුරනවා මතකය හිතවග හමුුණනවා කම්මතති ළඟ නිමිනෙනවා සීතල සිත් පොඩි රැවටෙනවා හදවත සලහන එකම සිහිනයක හෙමිහිට ඇවිදින් කුළුණනවා ඉතින් ඒත් එක්කම අපිට තියෙන සීමිත කාල වේලාවත් එක්ක වැඩසටහනේ අගභාගයට තමයි අපි හැමෝම එකතු වෙලා ඉන්නේ. අපිත් එක්ක එකතු වෙච්ච රාජකීය විද්‍යාලීය වාද්‍ය වෘන්දයට බෙහෙවින්ම ස්තුතියි. මේ TV Royal වෙතින් ඔබ වෙත ගෙනා ජෑමින් රූම් මම රඳුලියනගේ සමුගන්නම් ඔබේ ආලින්දේ. अब है सामने इसे छू लूं जरा I think music අහන්න music මට කියන්න තියෙනවා හිතන්නේ music කියන්නේ මිනිස්සුන්ගේ heal කරන්න පුළුවන් දෙයක්. मर जाऊं या जी लूं जरा. When you talk about a data breach, what comes to your mind is an external hacker breaching your defenses.